සුබෝදෑසනක් ප්‍රිය ක්‍රීඩාලෝලී ප්‍රිය මිතුරු මිතුරිනි. කොළඹ ආනන්ද විද්‍යාලය ක්‍රීඩා පිටියේ සිටයි ද papare.com හරහා අප සජීවීව හමුවන්නේ. ආනන්ද විද්‍යාලය සහ මලියදේව විද්‍යාලය අතර සාම්ප්‍රදායික ක්‍රිකට් තරගය අවුරුදු 1915 අදිනේදී ආරම්භ වෙනවා. ආනන්ද විද්‍යාලය සහ මලියදේව විද්‍යාලය ජාතික තලයට ක්‍රිකට් ක්‍රීඩකයන් රාශියක් බිහි කරමින් අද්විතීය පාසල් දෙකක් අදිනේදී මුණ ගැසෙන්නේ 2022 වසරේදී වුන් මුහුණ දෙන සාම්ප්‍රදායික ක්‍රිකට් තරගයේ දෙදින තරගයක් මේ අද මාත් සමග සිටිනවා චමුදිත සුබෝදෑසනක් අද තමත් හොඳ පැහැබර කාලගුණ තත්ත්වයක් යටතේ කුරුණෑගල මලියදේව විද්‍යාලය සහ කොළඹ ආනන්දය එකිනෙක ගැරෙන්නට සියලු කටයුතු ආනන්ද විද්‍යාලය ක්‍රීඩා පිටියේ සිට ඔබ වෙතට සජීවව තිලන කරමින් මෙවර විට සූදානම් වී තිබෙන්නේ. ආනන්ද විද්‍යාලය සහ මලියදේව විද්‍යාලය මේ වසරේදී ඉතා හොඳින් ක්‍රීඩා කරන පාසල් දෙකක්. පෙර පුහුණුවීම් වල නිරත වෙන ආකාරය මේ උදෑසන ඔවුන් පුහුණුවීම් වල නිරත වුණු ආකාරය ආනන්ද විද්‍යාලය සහ මලියදේව විද්‍යාලය විශේෂණ උදෑසන මේ කාලගුණ තත්ත්ව පිළිබඳව විශේෂයෙන් කතා කරලා තියෙනවා. සෑහෙන දැඩි 10ක් තිබෙනවා. උෂ්ණත්වය අධික තත්ත්වයක් තිබෙන්නේ. තාම උදෑසන 9:30යි. නමුත් සෑහෙන 10ක් තිබෙනවා. ඔව් විශේෂයෙන්ම උදෑසන කාල පරාසය තුළ අපි සඳහන් කරත උදෑසන 6-7 කාල පරාසය තුළ යම් ආකාරයකින් වර්ෂාපතනයක් ඇති වුවත් එම වර්ෂාපතනය නිසාවෙන් තරගයට නම් අපිට කිසිදු බාධාවක් නැති ආකාරයක් තමයි සඳහන් කරන්නට පුළුවන්. විශේෂයෙන්ම දැන් අද පැවැත්වෙන මෙම තරගය පිළිබඳ සඳහන් කිරීමක් සිදු කළොත් දැන් ආනන්දයටත් විශේෂිත වූ තරගයක්. මොකද ඉදිරියේදී ඔවුන්ගේ එනවා මහා ක්‍රිකට් තරගයේ කොළඹ නාලන්ද විද්‍යාලය සමග ඒ වගේම මලියදේව විද්‍යාලයටත් විශේෂිත වූ තරගයක්. මෙම තරගයේ ලබා ගන්න අත්දැකීම් ඔවුන්ට මැනවින් උපයෝගී කරගතහොත් ඔවුන්ගේ වාර්ෂික මහා ක්‍රිකට් තරග සඳහා හොඳින් උපයෝගී කරගන්න හොඳ අවස්ථාවක්. ඔව් ආනන්ද විද්‍යාලය ක්‍රීඩා පිටියේ ඊටාම වර්ණවත් ක්‍රීඩා පිටියක්. විශේෂයෙන් මේ ඔබ දකින ප්‍රේක්ෂකාගාර සෑහෙන අන්තර්ජාතික මට්ටමේ ප්‍රේක්ෂකාගාරවලට සමාන ප්‍රේක්ෂකාගාර ඊටාම හොඳින් ඔවුන් මේ නඩත්තු කටයුතු සිදු කරනවා. ආනන්ද විද්‍යාලය සහ මලියදේව විද්‍යාලය අතර අදිනේදී පවත්වන නියමිත මේ සාම්ප්‍රදායික තරගය බලමු තනතිරුව කෙසේද කියලා. හිසිටනවා මයිකල් ඇඩම්ස්. Good morning. Down here for the pitch report at Ananda Mawatha. A beautiful day, sun shining, not much of clouds. And let's have a look at the pitch. Well, this pitch has been used before for a match and produced a lot of runs. But today you see a used wicket, and if we look at it, quite hard, but you can see slight cracks because it has been used. And if you move a bit further, we can see this part also can open up. But I think end of the day everything should be good for a good match. I think the captain winning the toss might need to bat first. ස්තුතියි මයිකල්. ඔබ පැවසූ පරිදි විශේෂයෙන් තනතිරුව මීට පෙර භාවිතා කළ තනතිරුවක්. ඒ නිසාවෙන් මේ කාසිය වාසි ජයග්‍රහණය කිරීම තරමක වාසියක්. එහිදී ප්‍රථමයෙන් පන්දුවට පහර දීමත් වඩා වැදගත් බව තමයි පවසා සිටි. ඉතා හොඳ තනතිරුවක්. නමුත් අපි දුටුවා තනතිරුවේ සමහර තැන් පැලී තිබෙන බව. ඒ නිසාවෙන් තරගයේ පවත්වාගෙන යාමේදී විශේෂයෙන් දෙවනි දවසේදී දගපන්දු යවන්නන් සදා සැහැණ උචිත තනතිරුවක් බවයි පෙනෙන්නට තිබෙන්නේ. හරියටම කිව්වොත් ලකුණු 700ක වගේ තනතිරුවක් පෙර තනගත් එක්ක බලද්දී කාසිය වාසිය උරගා බලන අවස්ථාවට ඊළඟට අපිට වෙන්න පුළුවන් සචින් ධනංජය නැදී සිටවා කාසිය වාසිය උරගා බැලීමේ අවස්ථාවේ. අයිබෝන් කොළඹ ආනන්ද විද්‍යාලය සහ කුරුණෑගල මලියදේව විද්‍යාලය අතර පැවැත්වෙන දෙදින සාම්ප්‍රදායික ක්‍රිකට් තරගයේ කාසිය වාසිය උරගා බැලීමට සියල්ල සූදානම්. ආනන්ද විද්‍යාලයේ නායක නිත්ම කරුණරත්න, මලියදේව විද්‍යාලයේ නායක මතීෂ වීරසිංහ සහ මේ තරගයේ විනිසුරුවරුන් දෙපළ ක්‍රිෂාන්ත රොද්රිගෝ සහ ඩිහාන් පීරිස් අපිත් සමග මේ අවස්ථාව සඳහා සම්බන්ධ වෙනවා. එසේනම් නිත්ම ඔබටයි අවස්ථාව කාසිය ගුණට මුසු කරන්නට. හෙඩ්ස් ඉල්ලා සිටිනවා. ටේල්ස් වැටෙන්නේ. ඒ අනුව ආනන්ද විද්‍යාලයේ කාසිය වාසිය ජයග්‍රහණය කරනවා. නිත්ම මොකක්ද ඔබේ තීරණය මේ තනතිරුවේ පළමුව පන්දු යවනද පන්දුවට පහර දෙනවද? පන්දුවට පහර දෙනවා. හොඳයි. පළමුව පන්දුවට පහර දෙනවා. රාජකීය විද්‍යාලයේ තරඟේ ඉඳලා මේ තරඟයට එනකොට මොන හරි කණ්ඩායමේ වෙනස්කම් වෙලා තියෙනවද? වෙනස්කම් වෙලා තියෙනවා නම් ඒ මොනවාද වෙනස්කම්? අපි වෙනස්කම් කළා නැහැ. අපි ඒ සංගීතීම තමයි ක්‍රීඩා කරන්නේ. ඒකලා. කොයි වගේ ලකුණු ප්‍රමාණයක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවද මලියදේව විද්‍යාලයට? හොඳ ලකුණක් හොඳ
ලකුණ ලබා දෙනවා හොඳ තරගයක් ලබා දෙනවා එයාලට. ඒ ලකුණු ප්‍රමාණය ලකුණු කීයක් වගේ ඔබ අපේක්ෂා කරනවද පළමු පන්දුවට පහරදී? 300. හොඳයි නෙත්ම ඔබ ඇතුළු කණ්ඩායමට සුබපතන හොඳ අභියෝගයක් ලබා දෙන්න පුළුවන් වෙන කියලා. මතිෂ ඔබ කාසිය වාසිය ජයග්‍රහණය කරා නම් මොකක්ද ඔබේ තීරණය? පන්දුවට පහර දෙන්න හිටියේ. දැන් ආනන්ද විද්‍යාලයේ පන්දුවට පහර දෙනවා. ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම කොයි වගේ ලකුණු ප්‍රමාණයකට සීමා කරන්න බලාපොරොත්තු වෙනවද? අපි ෆස්ට් ටීම් ලකුණු 200කට අඩුවෙන් වගේ තියාගන්න තමයි බලාපොරොත්තු. ඔයගලන් කණ්ඩායමේ මොන හරි වෙනස්කම් වෙලා තියෙනවද? කලින් තරඟයේ ඉඳලා එනකොට ධර්මාශෝක තරඟයේ ඉඳලා එනකොට මේ වෙනස්කම් වෙලා තියෙනවා නම් කොයි වගේ වෙනස්කම්ද වෙලා තියෙන්නේ? මොනවද වෙනස්කම්? කලින් මැච් එකේ බැට්ස්මන් කෙනෙක් එළියට යනවා. ඊට අමතරව ඕල් රවුන්ඩර් කෙනෙක් මේ මැච් එකේ ඇතුළට එනවා. හොඳයි මතිෂ ඔය ඇතුළු කණ්ඩායමට සුබපතන හොඳ අභියෝගයක් ලබා දෙන්න පුළුවන් වෙන කියලා. එසේනම් කාසියවාසී උරංගා බල අවසන් සත්කාරක ආනන්ද විද්‍යාලයේ කාසියවාසී ජයග්‍රහණය කර පළමුව පන්දුවට පහර දීම සඳහා තීරණය කළා. ස්තුතියි සචින්. යනුව කාසියවාසී ජයග්‍රහණය කළේ ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම ඔවුන් ප්‍රථමයෙන් පන්දුවට පහර දෙනවා. මයිකල් පැවසු පරිදි මෙහි කාසියවාසී ජයග්‍රහණය කිරීම වාසියක්. ඒ නිසා වෙන්නේ වහසේ ප්‍රයෝජනෙ ලබා ගන්නවා ආනන්ද විද්‍යාලයේ නායකයා නිත්ම කරුණාරත්න. බලමු ආනන්ද විද්‍යාලය කණ්ඩායම නුසල් ලක්ෂිත නිත්ම නායකයා අයේෂ් ඉරුත් මිනෙත් හංසජ සකිති ශක්ති පොලිඳු ටිහාන් සහ නෙත්ම අද දිනේදී ක්‍රීඩා කරන කණ්ඩායම. අප සඳහන් කිරීමක් සිදු කරොත් මලියදේව කණ්ඩායම පිළිබඳ අමේෂ් ජයමින් එවැගේම නායකයා මතීෂ රිෂි ගායන පසින්දු කලින්දු චාරුක චමත් හසින්දු සකින්දු යන ක්‍රීඩකයන්ගෙන් තමයි අද දවසේදී ක්‍රීඩා කරන මලියදේව සංචිතය අන්තර්ගත වන්නේ. ඉතා මුතරගයක් වේවි මේ ප්‍රධාන විනිශ්චයකරුවන් දෙපළ දිනේදී ක්‍රීඩා පිටියේ කටයුතු කරන්නේ ක්‍රිෂාන්ත රොද්රිගෝ සහ ඩිහාන් පීරිස්. තරුණ විනිශ්චයකරුවෙක් සහ සෑහෙන අත්දැකීම් තිබෙන පළමු පෙළ විනිශ්චයකරුවෙක් ලෙසින් ක්‍රිෂාන්ත රොද්රිගෝ අපිට හඳුන්වන්නට පුළුවන්. සෑහෙන අත්දැකීම් තිබෙන විනිශ්චයකරුවෙක්. ඔහු ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුවට අනුබද්ධව ඔහු රැකියාවේ නිරත වන්නේ. සෑහෙන අත්දැකීම් තිබෙන විනිශ්චයකරුවෙක් සහ නැගී එන තරුණ විනිශ්චයකරුවෙක් අද දිනේදී විනිශ්චය කටයුතු වල නියැලෙනවා. විශේෂයෙන්ම අද දවසේ කාසිය වාසිය පිළිබඳ යමක් සඳහන් කිරීමක් සිදු කරොත් මම වරක පැවසුවා ලකුණු 700ක තන තීරුවක් කියලා මෙය. ඒකට හේතුව තමයි මා සඳහන් කරොත් ඒ පිළිබඳව ආනන්දය මෙම ක්‍රීඩා පිරියේදී මීට පෙර රාජකීයන් සමග පැවති තරගයේදී ලකුණු 332ක් කල්ටු 9කට රැස් කරගන්නවා. ඒ වගේම තමයි රාජකීය විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 400 රැස් කරගන්නට උන්ට හැකියාව ලැබෙනවා. ඉතාමත් හොඳින් ඉවසිලිමන්තව කල්පනාකාරීව ක්‍රීඩා කරහොත් පැහැදිලිව හොඳ ලකුණක් කරා යාමට ආනන්දයට හොඳ අවස්ථාවක් තිබෙනවා. අපි සංචිතය දිහා හැරී බැලුවොත් පරිණත පිතිකරුවන් ගණනාවක් සිටිනවා. ඒ වගේම අත්දැකීම් මතින් නම් ඔවුන්ගේ අඩුවක් පේන්නේ නැහැ. ඊටම පැහැදිලි විශේෂයෙන් මේ තනතිරුවේ ඕනම තනතිරුවක උදෑසන කාල වකවානු තරමක් ප්‍රවේශමෙන් පන්දුර පහර දිය යුතුයි. දෙදින තරගයක්. ඉනිම 4ක් තිබෙනවා. ඉනිම 2 බැකින් කණ්ඩායමකට තිබෙනවා. ඒ නිසාවෙන් පළමු ඉනිම ඉතා හොඳ ඉනිමකින් ක්‍රීඩා කර තරගයට ප්‍රවිෂ්ඨ වීම ඊටම වැදගත් ඕනෑම කණ්ඩායමකට. දැන් ආනන්ද විද්‍යාලයට අභියෝගය තිබෙන්නේ. සාමාන්‍යයෙන් පළමු පැය භාගයේ පමණ තනතිරු ආවරණය කොට තිබුණු නිසාවෙන් යම් තෙතමන තත්වයක් තනතිරුවේ තිබීමට හැකියාව තිබෙනවා. නමුත් සෑහෙන 10ක් තිබෙනවා. ඉතා ඉක්මනින් එය වියලී යන තත්ත්වයක දක්වන්න ලැබෙනවා. ඒ නිසාවෙන් මේ උදෑසන කාල වකවානුවේ පළමු පැය භාගය පිතිකරුවන් තරමක් ප්‍රවේශමෙන් පන්දුර පහර දී පොද අඩිතාලමක් ලබා ගැනීම ආනන්ද විද්‍යාලය පැත්තෙන් සෑහෙන වැදගත්. ඒ වගේම මේ පළමු පැය භාගය තුල කඩලු 2ක් හෝ කඩලු 3ක් ලබා ගැනීම හැකියාව ලැබුණොත් මලියදේව කණ්ඩායමට ප්‍රබල තත්ත්වයක් ගෙනියනවා. පැහැදිලිවම විශේෂයෙන්ම ආනන්දයේ පිතිකරුවන් මේ ආකාරයෙන් කල්පනාකාරීව හොත් මලියදේවයත් නම් උදේ ඉඳන්ම වැඩ වේවි අනිවාර්යයෙන්ම. ඔව් පැහැදිලිවම මේ ක්‍රිෂාන්ත රොද්රිගෝ ප්‍රධාන විශ්වකරුතුමා සිටනාන්තයෙන් තමයි අදිනේදී ආරම්භක පන්දු යවන්න සූදානම් වන්නේ මලියදේව කණ්ඩායම වෙනුවෙන්. මේ කාලගුණයත් චමුදිත සැහෙන පහසු නෑ. සැහෙන අමාරු කාර්යයක් පිතිකරුවන් සහ පන්දු රකින්නන්ට ක්‍රීඩා කරන්නට. ඒ නිසාවෙන් එයත් අභියෝගයක්. ඒ වගේම තමයි පන්දු වාර 90ක් විනිසුරුවරයෙකු වශයෙන් කටයුතු කිරීමත් ලෙහෙසි පහසු නෑ. මෙවැනි කාලගුණ වාතාවරණයක් හමුවේ. පැහැදිලිවම මේ ආරම්භක පිතිකරුවා ලක්ෂිත කුලරත්න තරග 9කදී ඉනිම් 14කදී ලකුණු 386ක් ලබාගෙන තිබෙනවා. සාමාන්‍ය 32.1යි ඉහළම ලකුණු ලබා ගැනීම ලකුණු 117ක් ලබාගෙන තිබෙනවා. සෑහෙන හොඳ ලකුණු තත්වයක් ආරම්භක පිතිකරුවෙක් ලෙසින් සාමාන්‍ය 40ක් 35ක් 32ක් වගේ ප්‍රමාණයක් තිබෙන. ඉතින් ඒ ප්‍රමාණය තිබීම සෑහෙන වැදගත් ආරම්භක පිතිකරුවෙකුට. මෙවැනි තරග රටාව තුළදී එහි අත්දැකීම් ඔහුට
මනා දායකත්වයක් සැපෙන ආරම්භක පිතිකරුවෙකු වශයෙන් කණ්ඩායම නැමක් සිදු කිරීමට. ආරම්භක වේග පන්දු යවන්න. පන්දු යවන්නේ ක්‍රීඩාගාරාන්තයෙන් ජයමින් මුතු කුමාරන තරග දෙකක් පමණ ක්‍රීඩා කොට තිබෙන්නේ. කඩුල්ලයි ලබාගෙන තිබෙන්නේ තරුණ ක්‍රීඩකයෙක් බොහෝ විට අවුරුදු 17 පාල කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයෙක් විය හැකි මේ තරගය සඳහා මේ ක්‍රීඩා කරන්නේ. ශ්‍රී ක්‍රීඩකයන් 30 දෙනෙක් සහිතව ආරම්භක වේග පන්දු යවන්න දැන් ක්‍රියාත්මකයි. තරමක පිටින් දෙසින් මේ ආක්‍රමණය සිදු කරන්න තමයි නායකයා බලාපොරොත්තු වන්නේ. ඒ නිසාවෙන් තමයි ස්ලිප් ක්‍රීඩකයන් 30 දෙනෙක් රදවමින් පිටින් මත පිටින් පන්දු යවන්නේ. වම පිතිකරුවාගෙන් එළියට පන්දුව දෝලනය කිරීම නිසාවෙන් ඔහුත් තරමක අභියෝගයක් ලක් වෙනවා. ඒ නිසාවෙන් ස්ලිප් ක්‍රීඩකයන් 30 දෙනෙක් රැඳී සිටිනවා උඩ පන්දු රැක ගන්නට. මේ අනිත් ආරම්භක පිතිකරුවා රුෂාල් ධර්මරත්න තරග 12යි ලකුණු 687යි 34.35ක සාමාන්‍යයක් ශතකයක් වශයෙන් ඔහුගේ වැඩිම ලකුණු සංඛ්‍යාව අන්තර්ගත වෙන ලකුණු 107ක්. ඔහු තරමක ප්‍රහාරාත්මක පිතිකරුවෙක්. ඔහුගේ පහර දීමේ වේගය සෑහෙන හොත් තත්ත්වයක තිබෙන්නේ. ස්ලිප් ක්‍රීඩකින් තිදෙන එක් ගලී ක්‍රීඩකයෙකු සමගින් ආරම්භක වේග පන්දු යවන පන්දු යීමේ කාර්යයේ ඉවර යම් ආකාරයකින් ඉපිලීමක් අපිට දැක් ගන්නට පුළුවන්. හොඳ ඉපිලුමක් ඒ සමග වේගයක් සහිතවින් පන්දුව තනතිල්ලට ඔහු වද්දා යවන්නේ. ඒ නිසා වෙන පළමු පන්දුවට වඩා තරමක් වේගයෙන් ඉපිලුණු පන්දුවක් ලෙස දක්නට ලැබුණේ. හැකි සෑම මොහොතකදීම පිතිකරුවා පෙර පාදයකට කැඳවන්නට පන්දු යවන්නාට කියාවක් තිබෙනවා නම් පෙර පාදයට කැඳවීමත් සමගින් ඔහු අපේක්ෂා කරන ලබන ආකාරයට පෙර පාදයේ ක්‍රීඩා කිරීමෙන් අපි සඳහන් කිරීමක් සිදු අපි සඳහන් කරමු මේ පන්දුවේ අනතුරුව. ඉවරත් හොඳ දොලේ මම සඳහන් කිරීමට ගියේ පෙර පාදයට කැඳවීමෙන් පිටත අග්‍රයට පන්දුව ඔවුන්ට ලං කර ගන්නට හැකියාවක් තියෙනවා. මොකද ස්ලිප් ක්‍රීඩකින් 30 දෙනෙක් සිටිනවා එක් ගලී ක්‍රීඩකයෙකු සමගින් සෑහෙන හොඳ අවස්ථාවක් මේ ආරම්භක සම්බන්ධතාවය මිදෙහෙලීමට. පැහැදිලිවම උපක්‍රමය ඊටම හොඳින් ඔහු ක්‍රියාත්මක කරනවා. විශේෂයෙන් මැදින් සහ පිටින් අතරින් පන්දුව පතිත කරමින් අනතුරුව පන්දුව තවත් දෝලනය කරනවා ක්‍රීඩකයාගෙන් ඉවතට. තව හොඳ සැලසුමකට අනුව පන්දු යවනවා මේ වන විට ජයමින්. සඳහන් කළ ආකාරයටම පිත්තේ ඇතුළත අග්‍රය වැදුනේ පන්දුව නිදැල්ලේ යාමට මෙන්න ඔහු ඉවර ක්‍රියාකරේ කෙසේතත් පන්දුව තර්ඩ් මෑන් 204 සීමාව වෙතට. ඉතාම හොඳ පන්දුවක් පිතිකරු යම් දෙගඩියාවකින් මෙන් තමයි අවසන් මොහොතේදී පිත්ත මෑත් කර ගන්නවා. තෙවනි ස්ලිප් ක්‍රීඩකයාගේ ඉදිරියෙන් පන්දුව පතිත වන්නේ. ඉතාම ආසන්න අවස්ථාවක්. ඉතාම හොඳ පන්දු යැවීමක්. නමුත් ලකුණු ලබා ගැනීම ලකුණු 4කින් ආනන්ද විද්‍යාලය ආරම්භ කරනවා. අතහරිනවාද නැද්ද යන චකිතය තමයි ඔහුට ඉවර තිබෙන්නේ. මොකද පිට ඉන්නට එපිටින් ඉවර වැඩි දෝලනයක් අපිට දැක් ගන්නට තිබුණා මේ පන්දුවේ. ඒ එකම තරමක ඇතුළත දෝලනයකට වඩා පන්දු තරමක් ඉන්සික පන්දුවක් ලෙසින් තමයි අවසන් මොහොතේදී පිතිකරට පැමිණියේ. සෑහෙන ඈතයි එළවා ගොස් මෙන් තමයි පන්දුට පහර දුන්නේ ලක්ෂිත. ඊතරම් නුවණට හුරු දෙයක් නොවේ. ඔහු පළමු පන්දු වාරයේ සිටින්නේ. පළමු පන්දු තුනම ඔහුට දැඩි අභියෝගයක් එල්ල කරා. නමුත් මේ පන්දුව තරමක් ඈතින් ගියේ නිදැල්ල යාම ඉඩ හරිනට තිබු පන්දුවක් තමයි එළවා ගොස් පහර දෙන්න උත්සාහ කළේ. අනිවාර්යයෙන්ම මොකද පන්දුවේ පැහැ යම් තාක් දුරකට හෝ යනකම් මේ ආරම්භක පිතිකරු යුගලය කඳුලේ රැඳී සිටීම වැදගත් වෙන ආනන්ද ඉනිම හොඳ ආරම්භයක් කරගෙන යාමට. ඒකට තරමක් පන්දු ලෝවීමක් සිදු වුණා. තනතිරුවේ වැඩි තරමක් පහතින් ගමන් කළේ. මේ ක්‍රිෂාන්ත රොද්රිගෝ විනිශ්චයකාරතුමා ඔහු බලනවා ඒ වගේම පන්දු වාරයේ නිම වෙනවා. පළමු පන්දු වාරයේ අවසනයේදී ආනන්ද විද්‍යාලය ලකුණු 4යි. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ලකුණු 4යි කිසිවෙක් නොදවේ ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම ප්‍රථම පන්දු වාරයේ අවසන් වන විටදී පන්දු යෑම සඳහා ගායන කැඳවා තිබෙනවා.
ගායන වීරසිංහ දකුණ තින් මාධවීක පන්දු යවන්න. තරමක් උසති ක්‍රීඩකෙක් වේග පන්දු යවන්නේකට අවශ්‍ය කරන ශරීර භාෂණීය සහිත ක්‍රීඩකෙක්. පෙරපාදේ ක්‍රීඩා කරන්නේ ස්ලිප් ක්‍රීඩකයින් තිදෙනයි ගලේ ක්‍රීඩකයෙකු මොහොත් යොදා ගනිමිනුයි මොහුගේ පන්දුවේම ආරම්භ කොට තිබෙන්නේ. ශමජිත බොහෝ වේග පන්දු යවන්නන් මේ නව පන්දුවේදී පන්දු යවන විට ඔවුන් බොහෝ විට මුල් පන්දු වාරයේ පමණ විශේෂයෙන් ඔවුන් නිවැරදි රිද්මේ පතිතේ සොයා ගන්න උත්සාහ කරනවා. අප දකිනවා මේ පන්දු යවන ක්‍රීඩකයාත් පළමු පන්දුව සැහැන්න වේගය අඩල ක්‍රමෙන් යවුවේ. එවරත් පන්දුව ගලේ දෙසින් එක ලකුණයි. අපිට දැක් ගන්න පුළුවන් මුල් පන්දු දෙකේ ඔහු වේගයට වඩා දෝලනය තමයි ඔහුගේ ඉරියව් වලින් අපිට දැක බලා ගන්න ලැබෙන්නේ. ඔහු උත්සාහයක් දරන්නේ කඩුල්ල තුලට යම් කිසි ආකාරයක පන්දු දෝලනයක් ලබා ගන්නට. ඒ වගේම දැන් පුහුණුකරුවන් මේ තාක්ෂණ ඉතා මනා ලෙස ක්‍රීඩකයන්ට බෙදා හරිනවා. පුහුණුවීම් වලදී නියමිත ස්ථානයේ පන්දු පතිත කිරීම. ඒ වගේම නව පන්දු භාවිතා කරමින් පන්දු යවනවා පුහුණුවීම් වලදී. ඒ නිසා වෙන ඔවුන් නිරන්තර මේ අත්දැකීම් ලබා ගන්නවා පුහුණුවීම් වලදී. අනතුරුව තරගයට පැමිණීමේදී ඔවුන් මේ ක්‍රියාත්මක කළ යුතුයි. අපි දකිනවා දැන් පෙරට වඩා ක්‍රීඩකයන් ඉතා හොඳින් මෙය සිදු කරනවා. තරමක් ඈතයි එවරත් පිටේ ඉන්නට. ඔව් විශේෂයෙන්ම වර්තමාන පාසල් ක්‍රිකට් ක්‍රීඩාව තුළදී පාසල් ක්‍රිකට් පුහුණුකරුවන් නව තාක්ෂණය තුළින් ක්‍රීඩකයන්ගේ අනාගතයට යම් ආකාරයකින් සවිමත් පදනමක් ලබා දෙන්නට සෑම මොහොතකම උත්සාහ කරනවා. විශේෂයෙන්ම අපේ සඳහන් කළ යුතුම කාරණාව. තාක්ෂණය ඉතා ඉක්මනින් විශේෂයෙන් යාවත් කාලීන වෙනවා. ඒ නිසාවෙන් ඒ සමග පුහුණුකරුවන් ඉතා ඉක්මනින් සිටිය යුතුයි. ඔවුන් මේ පිළිබඳව දැනුවත් විය යුතුයි. කෙටි පන්දුවක් කෙවර ස්ථානගත කිරීම ඉතාම මනරම් ජී පින්ඩුවට කලාපයට ඉතා ඉක්මනින් පන්දුව ගමන් කරා ලකුණු 4ක් ලෙසින් අද දිනේදී ඉතා හොඳින් පන්දුව පිත්තේ මැද්දේ වද්දා ගනිමින් ලබාගත් ලකුණු 4 ආනන්ද විද්‍යාලයේ ලක්ෂිතටයි එම ලකුණු 4. එවර මා දකින ආකාරයට කමිල ගායන යම් ආකාරයක වේගයක් ගන්නට තමයි ඉවර උත්සාහ කරේ. ඔහු මුල් පන්දු දෙක යව් ආකාරයටම යොමු කරා නම් මෙම ආකාරයකින් එයිනොත් ඔහුට අඩු ලකුණු සංඛ්‍යාවට පන්දු සීමා කරන්න තිබුණා. කෙසේදත් නියමාකාරයෙන් ඉල්ල කරන ලද ක්‍රිකට් පන්දු පහරක් ලෙස අපිට සඳහන් කරන්නට පුළුවන්. පැහැදිලි හොඳ ආගමනයක්. ආසන අවස්ථාවක් පිටිකරු තරමක් චකිතයකින් තමයි පෙරපාදයට ගමන් කරන්නේ. හොඳින් බලන්න පන්දු එතරම් ලොකු දෝලනයක් නැහැ. පෙරපාදයේ ගෙනෙනවා. නමුත් සෑහෙන ඉඩකඩක් තිබුණා පිත්ත සහ පාදයේ අතර. නමුත් ආසන අවස්ථාවක් පිත්තේ ගෑවි නොගෑවීමෙන් ගිය පන්දුවක්. මේ තමයි මම සඳහන් කරේ මේ පිටිකරුවන් දෙදෙනා ඉදිරිපාදේ ක්‍රීඩා කරන්නට මොහොන උත්සාහ කරා නම් මොවුන් ස්ලිප් ක්‍රීඩකයන් තිදෙනාගේ සහ ගලී ක්‍රීඩකයාගේ නියමිත පළ ලබා ගන්නට පන්දු යන්නට අවකාශය තිබෙනවා. ලක්ෂිත පෙරපාදේ පන්දු වාරය අවසන් ලකුණු 9ක් ඉස්වෙකු නොදවී ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. ලකුණු 9ක් ඉස්වෙකු නොදවී ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම පන්දු වාර දෙකක නිමාව ලක්ෂිත සමගින් මුෂල් ආරම්භක පිටිකරු ගෝලයේ වශයෙන් මේ මොහොතේදී ක්‍රීඩා කරමින් සිටින්නේ. ඉතාම හොඳින් ආරම්භක පිටිකරුවන් දෙපළ දැන් ක්‍රීඩා කරනවා. විශේෂයෙන් නිවැරදි පන්දු හඳුනා ගනිමින් ක්‍රීඩා කරනවා. පෙර පන්දු වාර එක් පන්දුවක් හැරෙන්නට ඒ පන්දු වාර ඉතාම හොඳින් ක්‍රීඩා කරා ලක්ෂිත සහ නුසල්. ඔබ සඳහන් කළ ආකාරයට මුල් පන්දුවාර කිහිපය තුළදී වේග පන්දයන්ගේ පාලනය අවශ්‍ය වන්නේ අනවශ්‍යකාරී වෙහෙසක් තුලින් වේගයක් පවත්වා ගන්නවට වඩා. එවර ඔන් ඩ්‍රයිව් කිරීම ඉක්මන් ලකුණක් මිඩ් විකට් දෙසින්. අපි ආනන්ද විද්‍යාල කණ්ඩායම නැවත මතක් කරමු. අදීන ක්‍රීඩා කරන කණ්ඩායම නෙත්ම කනවරත්න නායකයා නුසල් ධර්මරත්න, ලක්ෂිත කුලරත්න, මිනිත් ප්‍රේමරත්න, හංසජ ජයසිංහ, ටෙහාන් පෙරේරා, නෙත්ම සමරවීර, යහාන් ගුණසිංහ, ශක්ති උදාර වගේම
ඉරුත් ගිම්සාන් ඉසුරු අයේෂ් පුලින්ද කිරියල්ල ක්‍රීඩා කරනවා. අප දකිනවා විනිශ්චයකාරතුමා විශේෂයෙන් මේ අන්තර්දායී කලාපය ස්පර්ශ කරමින් පන්දු යවන බව පවසනවා. මේ ඩිහාන් පීරිස් විනිශ්චයකාරතුමා ඔහු කැදවන ඔහුගේ අත්දැකීම් බහුල විනිශ්චයකාරු ක්‍රිෂාන්ත් රොද්රිගෝ මේ පිළිබඳව පවසා සිටිනවා. විශේෂයෙන් මේ අන්තර්දායී කලාපය ස්පර්ශ කිරීම තුළින් තනතිරුව යම් හානියක් ලක්වීමේ හැකියාවක් තිබෙනවා. විශේෂයෙන් එහිදී විනිශ්චයකරුවන් ප්‍රථමයෙන් ඔවුන්ට ඒ දන්වා සිටිනවා. ඉන් අනතුරුව ඒ පිළිබඳව පළමු අවවාදය ලබා දෙනවා. ඉන් අනතුරුව එහි අවදානම නිසාවෙන් ඔවුන්ට පැනල්ටි ලකුණු 5ක් අපි කියනවා දඩුවම් ලකුණු 5 බැගින් පිරිනමනවා. ඉන් අනතුරුව පැමිණෙන සෑම් පිතිකරුවට මේ පිළිබඳව දන්වනවා. පන්දු යවන්නන් ඉවත් කිරීමේ හැකියාව පවත්වනවා. මෙහිදී තරමක තරගෙන අතරවීමක් සිදු වෙලා තිබෙන්නේ තනතිරෝ යම් ආකාරයකට අප දකිනවා මේ පන්දු යැවීමෙන් අනතුරුව එහි කලාපය තරමක් හැරී තිබෙනවා. ඒ නිසා වෙන හිස් සහාය ලබා ගන්නවා ක්‍රීඩා ගාරේ සිටින නිලධාරීන්ගෙන් සහාය තනතිරෝ යම් සකස් කිරීමකට සමුදිත ඒ තමයි මේ විනිවිට මේ විනිශ්චයකරුවන් සිදු කරන්නේ. ඔව් විශේෂයෙන්ම ප්‍රථම අවස්ථාවේදී අනතුරුදායක කලාපයට පැමිණියාම ඔව් සංඥාව නිකුත් කරනවා. ඉන් අනතුරුව අවස්ථා කිහිප විටකම ඔවුන් සිදු කළහොත් ඔබ සඳහන් කළ ආකාරයට දඬුවම් ලකුණු සංඛ්‍යාවක් කරා යාමට මිනිසුරුවන් දෙපළට සිදු වෙනවා අනිවාර්යෙන්ම. මෙහිදී ඒ වගේම පිතිකරුවනුත් මෙහිදී මේ සීමායින් ඉදිරියට ඇවිල්ලා පන්දුර පහර දෙන බොහෝ විට මේ නව පන්දුවේ දෝලනීය මග හරවා ගැනීම සඳහා එහිදී ඔවුන් මේ සීමායින් ඉදිරියෙන් පන්දුර පහර දී නැවත වරක් ලකුණු ලබා ගැනීම දිව්‍යාමේදී මේ අන්තර්දායී කලාපයේ ස්පර්ශ කළහොත් ඔවුන්ටද ඒ අනුවම එහි දඩුවම් ලකුණු ලබා දෙනවා. ඉතින් මෙහිදී බොහෝ විට මා දකින්නේ පිතිකරුවන් මේ සීමායින් ඉවත සිට පන්දුර පහර දීමේ නිසාවෙන් තනතිරුව තරමක මේ හැරීමකට ලක් වී තිබෙනවා. මොකද පන්දු යවන්නන් මේ ස්ථාන ස්පර්ශ කරා නම් විශේෂයෙන් විනිශ්චයකරුවන් මීට වඩා දැඩි තීරණයක් ලබා ගන්නවා. අපි කම්බිල සඳහන් කිරීමක් සිදු කරොත් මේ ආරම්භක පිතිකරුවන් යුගලයේ පසුගිය තරග පිළිබඳ දක්ෂතා රාජකීය විද්‍යාලයට එරෙහිව ආරම්භක පිතිකරුවා නුෂාල් ධර්මරත්න පන්දු 35කින් ලකුණු 41ක් හොඳ ප්‍රවේගකාරී ඉනිමක් ක්‍රීඩා කරා රාජකීය විද්‍යාලයට එරෙහිව. ඒ වගේම නුෂල් හොඳ අත්දැකීම් සහිතවයි මේ තරග වාරය තුරදී ක්‍රීඩා කරමින් සිටින්නේ. යමක් සිදු කරන්නට පුළුවන් ආනන්ද ඉනිම වෙනුවෙන් අපි නායකයා නෙත්ම කරුණාරත්නත් හොඳ ඉනිමක් ක්‍රීඩා කරා පන්දු 112කින් ලකුණු 69ක් රාජකීය විද්‍යාලයට එරෙහිව. ඒ වගේම හංස ජයසිංහත් එම තරගය තුළදී හොඳින් දක්ෂතා අතර පිවිසියා පන්දු 50කදී ලකුණු 49ක් රැස් කරගනිමින් අප මදකට සම්බන්ධතාවයේ ප්‍රධාන පාරක් මැදිරියට ලබා දෙනවා. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය கிழக்கு மாகாணம் Sugadadas Indoor Stadium is the Fox Hill Supercross. Kurunegala City ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයට. Final Showdown Candy Sports Club පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට නැවතත් අපි තරගය සමග අදිනේදී ශමුදිත කාසිය වාසී ජයග්‍රහණය කළේ ආනන්ද විද්‍යාලය. ඔවුන් මේ තනතිරුවේ ප්‍රථමයෙන් පන්දුවට පහර දෙනවා. ඒ නිසාවෙන් සාමාන්‍යයෙන් කාසිය වාසිය පිළිබඳව තොරතුරු විමසීමේදී ඔවුන් පැවසුවේ ලකුණු 300ක් 350ක් පමණ ලබා ගැනීම ඉතාම වැදගත් මේ තනතිරුවේ ප්‍රථමයෙන් පන්දුවට පහර දීමෙන් කියා. එවර පුල්ඩොස් පන්දුවට ස්ක්වාඩ්‍රයි පහර එක ලකුණයි. පැහැදිලිව මොවුන්ගේ පිතිකරුවන් පැහැදිලි අවබෝධයකින් පසු වෙනවා. අපිට පෙර තරග වාර්තාවේදී මම සඳහන් කරා විශේෂයෙන්ම නුෂල් ඒ වගේම නායක නෙත්ම විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි පොලිදු කිරියල්ල වැනි පිතිකරුවන්ගේ අත්දැකීම් තරගය තුළදී වැදගත් වෙනවා. ආනන්ද ඉනිම ඉදිරියට පවත්වාගෙන යන්නට.
අනිවාර්යෙන් මුල්පෙළ පිතිකරුවන් මෙහි වැඩි දායකත්වයක් ලබා දීම තමයි කණ්ඩායමක ඉනිමක් නිර්මාණය කිරීමේදී වැදගත් වන්නේ. ඒ නිසාවෙන් ඔවුන් සතුව ලොකු වගකීමක් තිබෙනවා. තනතිරුවේ ජීවය ඉතා හොඳින් තිබෙන විට ආරම්භක පන්දු යවන්නන් එහි ප්‍රයෝජනෙ ලබා ගත යුතුයි. අප තවමත් දකින්නේ විශේෂයෙන් පන්දු දෝලනය කරනවා විතරක්. මා පෙර පැවසු පරිදි වාසිය පිතිකරුවන් ලබා ගත යුතුයි. ඒ වගේම දැඩි 10ක් තිබෙනවා. තනතුරු ඉතා ඉක්මනින් වේලෙනවා. ඒ නිසාවෙන් පළමු පෑ භාගය තමයි සෑහෙන වැදගත් වන්නේ වේග පන්දු යවන්නන්ට. ඉන්න අනතුරුව නම් මෙහි දග පන්දු යවන්නන් විශේෂයෙන් හොඳින් පන්දු යවවි. එවර පිටිනේ පිටින ඔබ සඳහන් කළා කරන්නේ වුන් අර දෝලනයට වඩා වුන් වැඩි වේගයක් ලබා ගන්න උත්සාහ කරන්නේ වුන් දෝලනයත් සමකින් පවත්වා ගත යුතු වේගය පවත්වා ගන්න නම් පන්දුවේ මීට වඩා පිටිකරුවන් දෙදෙනාට පීඩනයක් එල්ල කරන්න අවකාශය තියෙනවා. ඒ වගේම මලියදේව විද්‍යාල කණ්ඩායම අදිනේදී වමත් දග පන්දු යවන්නන් 30 දෙනෙක් ක්‍රීඩා කරනවා. ඒ හර්සර සිල්වා සහ ඒ වගේම කලිදු රන්මල් ඒ වගේම හසිදු රුවන් පුරත් ක්‍රීඩා කරනවා වමත් දග පන්දු යවන්නන් ලෙසින්. ඉවර පහින් නිවතට ඇදී යන්නේ තුන්වන පන්දුවාරයේ නිමාව ලකුණු 11යි කිසිවකුත් නොදවි ආනන්ද විද්‍යාල කණ්ඩායම. ලකුණු 11යි කිසිවෙක නොදවි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම පන්දුවාර 3ක් අවසන් අපිට දැක බලා ගන්නට පුළුවන් ක්‍රීඩාංගණයේ නිලධාරීන් විසින් තනතිරුවේ යම් ආකාරයකින් සකස් කිරීමක් සිදු කරන ආකාරය මෙහිදී මේ තනතිරුවේ තිබෙන ක්ලේ ගැලවී යාමක් සිදු වී තිබෙන්නේ විශේෂයෙන් මේ ඔවුන් පැරද සිටින සපත්තු වල තිබෙන ඒ ඇන නිසාවෙන් තරමක එහි ගැලවීමක් සිදු වී තිබෙනවා. එය තමයි සකස් කරන්නේ ප්‍රධාන විෂයකරුවන්ගේ පරීක්ෂාවට ලක්වීමෙන් අනතුරුව. දැන් අප දකිනවා කඩුළු රකින්න ආසන්නයට ඇවිත් තිබෙනවා කඩුළු ආසන්නයට. බලමු කුමක්ද සිදුවන්නේ කියලා. ඒ පිතිකරුවා සීමා ඉරෙන් මා පෙර පැවසු පරිදි සෑහෙන ඉදිරියෙන් සිට පන්දුර පහර දීම වළකා ගැනීමට. එවර ඩ්‍රයිව් කිරීම බැක්වර්ඩ් පොයින්ට් දෙසින් අවසන් මොහොතේ පන්දුව නතර කරගන්නවා ලකුණු දෙකක්. සෑහෙන හොඳ ධෛර්යයක් තියෙනත් ඕන කඩුල්ල ආසන්නේ වේග පන්දු යවන්නාට එරෙහිව කඩුල්ල රැකීමේ කාර්යය සිදු කරන්නට. එහිදී වේග පන්දු යවන්නාත් සෑහෙන ප්‍රමාණයකට ඔහුටත් අභියෝගයක් කෙටි පන්දු එල්ල කිරීමේ හැකියාවක් නැහැ විශේෂ බවුන්ස් පන්දු. මොකද කඩුල්ල රකින්නා ඉන්නේ කඩුල්ල ආසන්නේ ඒ වගේම සෑහෙන පන්දු දෝලනය කිරීමේ හැකියාවක් නැහැ. රැක ගන්න තරම් ලෙහෙසිත් නැහැ. වේගය පාලනයකින් යුතුව යවිය යුතු වෙනවා කඩුල්ල ආසන්නේ කඩුල්ල රකින්නා සිටීම සමග. ඉවර කඩුල්ල තුරට පැහැදිලිවම මෙම පන්දුවාරය තුලදී කඩුල්ල රකින්නා කඩුල්ල ආසන්නයට පැමිණීමේ මොවුන්ගේ උපක්‍රමය මා සිතන ආකාරයට වේගයකට වඩා කඩුල්ල තුලට පන්දුවේ වැඩි දෝලනයක් ලබා ගැනීම. විය හැකි. නමුත් මේ නව පන්දුවේ භාවිතය අපතේ යනවාද කියලා සැකයක් තිබෙනවා සමුදිත. මොකද නව පන්දුව පන්දුවාර 10ක් පමණ යැවීමේදී මේ දෝලනය සහ සියල්ල වෙනස් වී යනවා මේ කඩුල්ල ආසන්නයට කඩුල්ල රකින්න පැමිණීමත් සමග. ඒ අපි දකිනවා එක් දින තරගවලදී නැත්නම් 20යි 20 තරගවලදී සිදු කරනවා. මොකද මේ දීර්ඝ තරගයක්. ඒ නිසාවෙන් එහි ප්‍රයෝජනීය වේග පන්දු යන ලබා ගත යුතුයි. මේ ක්‍රිෂාන්ත රෝද්රිගෝ ප්‍රධාන විනිශ්චයකාරතුමා සෑහෙන අත්දැකීම් තිබෙන විනිශ්චයකාරතුමෙක්. සාර්ථකයි ආරම්භක සම්බන්ධතාවය නිමා කරන්නට ගානට හැකියාව ලැබුණා ඉවර. මොකද උඩපන්දු රැකීමක් පළමු ස්ලිප් කලාපයට උඩපන්දු යන්නේ. තරමක් පෙර පාදය සහ පසු පාදය දෙකම එක ළඟ තබාගෙන මෙන් පන්දුර පහර දුන්නේ. තරම් ඇදී පන්දුර පහර දුන්නේ නැහැ පෙර පාදයට පැමිණීමෙන් ඉවර ලක්ෂිත. දැන් හොඳ පන්දු රැකීමක් ඒ වගේම හොඳ පන්දු යැවීමක් සැලසුම්කට අනුව ක්‍රියාත්මක කළ අවස්ථාවක් මේ තරමක් පිතිකරුගේ පිටේ ඉන්න දෙසින් පන්දුව පතිත කරන්නේ. පහසු උඩපන්දුවක්. එවර අපිට දැක බලා ගන්න පුළුවන් ඔහු පන්දු පහර ක්‍රීඩා කරන අවසාන මොහොත වන තෙක් ඔහුගේ S2 මේ පන්දු පහරේ රැඳී තිබුණේ නැහැ. ඒ තමයි ප්‍රධානතම ගැටලුවේ ඔහු දෙවියාමේදී. ඒ අනුව ආනන්ද විද්‍යාලයේ අධ්‍යයනයේදී පළමු කඩුල්ල දැවි යනවා.
ලක්ෂිත කුරුරත්න දැවී යන පිතිකරව බවට පත්වන්නේ උඩ පන්දු රැගත්තේ කලිදු පන්දු යවුවේ ගායන ලකුණු 11කට දැවී යන්නේ පන්දු 15කදී. ලකුණු 13යි කණ්ඩලකට ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම පන්දු වාර 3යි පන්දු 3ක් අවසන් නායකයා එත්ම කරුණාරත්න දැන් ක්‍රීඩා පිළිවෙලට පිවිස සිටිනවා. පෙර තරගයේදී රාජකීය විද්‍යාලයට එරෙහිව ලකුණු 69ක් රැස් කරා පන්දු 112කදී. ඔහුගේ දක්ෂතා සෑහෙන වැදගත්කමක් තිබෙනවා කණ්ඩායමට මේ ඉනිම ස්ථාවරත්වයක් කරගෙන යාමට. ආරම්භක සම්බන්ධතාවයේ ලකුණු 13කට මේ වෙනුවට සීමා වී තිබෙන්නේ. නිත්ම කරුණාරත්න තරග 12කදී ඉනිම 20කදී ලකුණු 524ක් වැඩිම ලකුණු ලබා ගැනීම ලකුණු 89ක් ලබා ගැනීම ඉනිමක සාමාන්‍ය 27.58යි. තවමත් අවුරුදු 18 සම්පූර්ණ ක්‍රීඩකෙක්. ආනන්ද කණ්ඩායමේ නායකයා සෑහන් වගකීමක් තිබෙනවා ඔහුට දැන්. තුනයි දශම 7.1යි ලකුණු ලබා ගැනීම දල වේගය අපිට මේ පෙර දැවියා මේ පුනරූපණ දැක බලා ගන්නට පුළුවන්. කෙලින්ම අත් දෙකටම තමයි පැමිණෙන්නේ. පන්දුව රැකගත්තේ කලිදු රන්බල්. හොඳ පන්දු රැක ගැනීමක් ස්ලිප් කරාපේ සිට. ඉවර පෙර පාදයට කැඳවන්නේ ඉක්මන් ලකුණක් ලබා ගන්නවා. දෙවන ලකුණත් ලබා ගන්නවා. පන්දු රකින්නාගේ මග හැරීම මැනුවෙන් ප්‍රයෝජනයට ගත්තා. ඉතාම හොඳින් කඩළු අතර දිව ගියා. එහි මෙහි තාක්ෂණික තත්ත්වය පෙන්වන්නම් චමුදිත. පළමු ලකුණ වේගෙන් ලබා ගැනීම තුළ පන්දු රකින්න යම් පීඩනයකට ලක් වුණා. ඔහු වේගෙන් පන්දුවට පැමිණියා. ඒ පළමු ලකුණ සෙමින් ලබා ගත්තා නම් ඔහු හිමින් පැමිණ පන්දු රැක ගන්නවා. නමුත් පළමු ලකුණ වේගෙන් ලබා ගැනීම තුළ පන්දු රකින්න දැඩි පීඩනයකට ලක් වුණා. ඔහු මේ ඔහුගේ වැරදි අතින් පන්දුව අල්ලන්නේ. ඒ නිසා වෙන්න ලකුණු දෙකක් ලබා දුන්නා. එක් ලකුණක් ලබා ගන්න තිබු අවස්ථාවේ. යම් මොහොතකදී ඔහුටත් සිතුණා මොවුන් දෙවන ලකුණ කරා යයිද නොයයිද කියන සැකය. ඒ තමයි ඔහුත් එතරම් තැකීමකට ලක් කරේ නැහැ. ඒ තමයි දෙවන ලකුණක් කරා මොවුන් දෙදෙනා අන්තිම මාරු කර ගැනීමට හේතු මූලිකම කාරණාව. පසුපාදයට කැඳවන්නේ ඉක්මන් ලකුණක් කෙවර ලබා ගන්නවා. පෙර පන්දුවේදී ඔවුන් දෙදෙනා අතර හොඳ විශ්වාසනීයත්වයක් තිබුණා කණ්ඩල අතර දිව්‍යෑමේදී. දැන් මදකටේ ගිලිහි ගිය ආකාරයක් දුටුවේ කෙසේද ආරක්ෂිතයි ඔවුන් දෙදෙනා. තරමක අපරීක්ෂාකාරී තත්වයක් නායකයා. ඔහු තමයි ලකුණ කරා ආරාධනා කළේ අනිත් අන්තයට. නමුත් ඔහුගේ අන්තයට ඔහු වේගෙන් දිවි ගියා. බලමු පුනරූපණයක් ලැබුණොත් කතරම් ආසන්න අවස්ථාවක්ද කියලා. පසුපාදයට ගමන් කරමින් පන්දුව යොමු කරනවා බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ දෙසට. ඉතාම ආසන්න අවස්ථාවක්. මුත් වේගෙන් දිව ගියා. කණ්ඩායම් දෙකම හොත් තත්වයක් ඉක්මනින් ලකුණු ලබා ගත්ත. ඉක්මනින් පන්දු යොමු කළා. ලකුණු 16යි දැන් කඩළු එකකට. පන්දු වර 4ක නිමාව. ලකුණු 16යි කඩුලක් තැවි ආනන්ද විද්‍යාල කණ්ඩායම. $16 for 1, Ananda College, after having chosen to bat first here in Ananda Mawata, their home ground, choosing to bat first. Not a surprising decision. They've played quite a bit of cricket this season already. Maliyadeva College making their journey to Colombo all the way from Kurunegala here. After 4 overs, picking up that 1 wicket, getting rid of one of the openers. Have done a decent job here so far, putting the home team on the back track. Nethma and Nushal are the two batters for Ananda College. And Jamin will continue. Short delivery, slightly away from the off stump. Nethma looks to slash it, but doesn't make any connection. It's been a decent effort so far by Maliyadeva. Michael Adams joins me. Good morning. Good morning, Samir, and good morning to all the viewers. Decent start, but Ananda winning the toss would have not wanted to lose a wicket early morning.
slight movement, but not a lot expected. Going in with 3 slips and a gully. Fuller this time. Nethpa looks to drive it, but straight to the fielder. The bowlers have been on the mark pretty much, but there have been a couple of loose deliveries. So a short one that was dispatched for a boundary, and then a couple of full tosses. So they might want to be a bit more consistent if they want to continue to trouble these Ananda batters. Remember, they've played quite a bit of cricket, Ananda. They must have got their eye in, especially here in their home grounds. You don't want them to get away with from a good start, because as the day goes on, Michael, you were out there. I'm sure you'll agree that as the day goes on, batting will become easier and easier. Oh, that's a misfield. That is going to be costly for Maliyadeva. Will he be able to cut it off? Yes. It's a good part of recovery there by the fielder at mid-off. However, instead of giving just a single, he gave away 2 more runs. Just a gentle push there. Going through his legs, is it? That's a bad miss. Can't take your eyes off the ball. Managed to make some attempt to save the extra run. It's funny, Michael. Generally, when someone does that at a higher level, we'll say it's a schoolboy error. It is a schoolboy match after all. In comes Jamin. So he's allowed to do it. I guess you could say that. That was quite wide out the all jump. Just needs to make the batsman play a bit more. That new ball, try to get it to move. See that pitch, Samir. Pitch has been used on Wednesday and Thursday for a match against Royal. Very high scoring game. Royal getting 406 and Ananda also getting 330 odd for 9. So Ananda have been betting on this pitch, so they'll like to bet on it. That's a good line. That's where he needs to be regularly, both these bowlers. On that 4th stump line, inviting the batsman to drive, not being sure of whether to go to the back foot or the front foot on that very uncertain length. That's the one that they need to be hitting. Can't help but think, Michael, the Jamin started off with some serious pace in his first over, but seems to have dropped that now in this over. It seems to have, I think he's looking for better control and not pushing that pace too much. Yeah, you can see him trying to make that batsman play more at it. So end of over number 5. Ananda 18 for 1. It's a better looking day than expected by most of us. It's been quite hot the last few days here in Colombo. Not to say it isn't today, but it's much lesser, isn't it, Michael? 5 overs. Ananda College 18 for 1, and the Maliyadeva boys will want to wrap this up at as early as possible. Guyana continues. Oh, he's bowled well. This time he's priced out an outside edge once again, this time of the right hander. Unfortunately, it evades the fielders that slipped 2 fielders there. None of them being able to get a hand to that ball, and it's a lucky boundary there for Nushal. Well, easily going through that gap between where the 3rd slip would have been easily. If you look at it, Samir, they've got these 2 extra covers. I think can do with 1 and maybe get the 3rd slip in, because that would have gone to hand. Just the 6th over of the day. I didn't want you to predict about the weather. You were saying something good, but I'm sure you won't be saying that in an hour's time, Samir. So this finally 3rd slip coming in. Well, let's hope the weather stays that way. Yeah, 3 slips for Guyana. His captain placing his faith on his bowler that has picked up a wicket. He must have seen some movement, especially to the right-hander. It's going away from him, and seems to have found that control. It was a bit loose in his first delivery, first over, Guyana, but from the last over onwards, he seemed to have found the line and length that he wants to be on consistently.
Off the back foot this time. Unable to cross for a single. Packed offside field. No hurry for the batsman as well. You know, just that see this new ball off. Get your eye in. Already got 3 boundaries. China has 1 wicket under his name. The last time I did a game here, Michael, was at least 2 years ago, and the ground was in very bad shape. There was a lot of sand and stones, and it's good to see that there's a lot more grass now. The fielders will feel a bit more comfortable. I'm sure they've made a very long journey from Kurunegala, and the last thing they would have wanted to see was a ground that is very brown with not much grass. Go back home with bruised knees and palms. That's fuller and pushed away in the gap, but no, it's straight to the fielder. But that was Samir, the usual Ananda College ground. From the day I can remember it, you know, you closer to the pavilion, you don't get grass, it's just sand, right? And a lot of runs on, if you want to bat out there, plenty of runs, and it comes pretty fast because you just need to get the gap and runs on the board. Cut away nicely. Didn't even need to try running there. Given room outside the off stump, and Nushal says thank you very much, I take that for a boundary, and ends the over with a lovely looking square cut for a 4, 26 for 1. Jamin will continue bowling his 4th. Been much more economical. If you notice, Samir, in the early over, the keeper was up to the stumps, so that means he's not going to bowl with a lot of pace. You just can't bowl wide out to the off stump with that pace. Yeah, both these bowlers did start off with some decent pace, but they've slowed down now. I wonder if it's got to do with perhaps the heat out there, or maybe a change in tactic. The captain would have wanted them to focus more on their lines and lengths. Maybe it's not the kind of wicket where express pace will get you wickets. Nethma has been solid so far. You're right, Jamin has been more economical compared to his bowling partner. Full toss this time, driven away and driven past the field at mid-off. Easy pickings there for Nethma. You don't bowl a full toss to a batsman that has come opening and expect to not go for runs. Another boundary. In fact, Nethma has come one down. Apologies there. Didn't get all of it. You can see the bat turning on his hands, yet got enough connection to hammer that away to the boundary at long off. Like you said, didn't get the proper connection, but can pierce that gap. You have runs. 5 boundaries, Michael, in that 30 score, which is quite a big percentage of boundaries. It shows that been a few loose deliveries from the boys at Maliyadeva. They'll want to curtail that, make them work hard for their runs, let them run those 1 and 2s. That's much better. That's where you want to be. That's the consistency that's been lacking from the Maliyadeva boys. They bowl a couple of good deliveries and then suddenly looking for that wicket-taking delivery. That's where they seem to be offering those loose deliveries. But in a 2-day game, with all your experience, Michael, I'm sure you'll agree that patience is one of the biggest assets you could have as a fast bowler. Definitely. Patience as well. Let's just keep it there and thereabouts. Not try too many things in the first few overs. Make the batsman work for it. Down the leg side this time, worked off his hips. Should be just a single. The feed at mid-on will cut it off. There have been some patient cricketers from this school, Michael. You speak of Ananda College, a reminder the likes of Siddharth Vettimuni, Brendan Kuruppu, Mawa Nathapattu,
really patient batsmen, and they epitomize the word patience. They've played some great test knocks over the years, and this school obviously has produced some wonderful cricketers. In fact, our World Cup winning captain Arjun Ranathango also hailing from this school. So you do have some big names, and these boys have some big boots to fill to continue that legacy of Ananda cricket. Shot once again has been cut away, just like in the previous over. He finds that gap, Nushal, between point and cover, and that's another boundary. So now that's 3 boundaries in the last 5 deliveries. Maliyadeva cannot afford to bowl loose like this. Yeah, with this pace, just asking to be hit. Yeah, it's just nothing. You can't call this schoolboy cricket as well, Samir. Junior cricket. I was just saying, even I could have hit that for a boundary, Michael. But yes, this is loose stuff from Maliyadeva. I think the captain needs to speak to these bowlers and ask them to calm down, relax, focus on their areas rather than trying to get a wicket off every delivery. That's not how it works in this format. Outside the off stump once again, the batsman decide that it's a bit too far for him to try and fetch that. Well, at least that should be your plan, you know. That was way wide outside the off stump. But then at least, you know, keep the runs down, make the batsman, you know, work for it. To have some plan, because this ground, Samir, is pretty fast, even though you see a lot of green around it. It's again inconsistent. One wide outside the off stump and the next one down the leg side. Overcorrecting, if that's the right word to use. 7 overs completed, 36 for 1. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Papare.com bringing you these pictures live and exclusive on all our platforms. The Papare Cricket Facebook page, Dialogue View, Papare.com website. The #1 sports hub in Sri Lanka, covering all of school cricket, bringing you all the latest news, not just in cricket but all of sports. The go-to network for all Sri Lankan sports lovers. Oh, that's a good delivery. Drove him forward, Guyana. He will continue despite being a bit expensive. So did that keeper miss the ball and a stumping chance? Did look like it, Michael. Should have picked that up. Staying up, not easy obviously, to a fast bowler, but he's done a decent job so far. Seen him take a couple of good takes. It's not the pace that is the problem. I think that slight bit of movement that he couldn't get his hands behind the ball. One-handed pick up and throw, and they are still able to cross over for a single. This is unacceptable when you're a fielder at point, so close to the batter. You shouldn't be giving away that single. Yes, it was a good effort still. It's very good on the batsman to be able to still cross over for that single. You could see the non-striker had taken an early start. That's something the coaches always tell you when you're the non-striker. Yes, don't get yourself bunkered run out, but you do get an early start so that you're able to get an opportunity for a single at every delivery. That's good running on the part of these two batters. But the underarm throw was just too high for the wicketkeeper as well. Couldn't get the delivery down. That's driven once again, but there is protection down there this time. They have installed a sweeper cover after 2 boundaries being hit in that region. Just a word on the action of Guyana, Michael. Can't help but notice he's a right arm fast bowler. He's got a decent stride in, but generally they say your strong arm is the one with obviously which you're bowling, that is his right arm, but his other arm, which generally helps you gain that strength in that delivery stride. There's not much movement there. Just look at it and pass me your comment on it, Michael. Yeah, like you said, not using that front arm the way he should.
get the more pace. Samir, if he can just tighten that and tuck that in, bring it down. Very rightly said, not using it to just using it as a normal that you can't bowl there down the leg side with the wicket keeper staying up. Gives 4 byes to the total. Yeah, my sympathies are with the wicket keeper. You can't bowl there and expect the keeper to bail you out. That's just an unacceptable delivery there by Guyana. Round the wicket, to the right, to the left-hander. Around his hips there. There's no way the keeper's going to take that. He's blinded by the batter, and the ball coming at that pace. There's absolutely no chance to save that. So 4 byes again proving to be expensive. This time much straighter. Ends the over with a good delivery. 8 overs completed. And the College are off to a very good start, except for that 1 wicket. 42 for 1. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිරිපදාස ඇට් මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නූරෙලිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට So once again, Samir, not much of pace. Not easy if you get the batsman on the back foot. That means he has enough time to see the delivery. And after the first couple of overs, Michael, we haven't seen too much movement or swing. The batsmen have become very comfortable now, playing the ball at its merits. And the kind of lengths that these bowlers have hit haven't allowed them to make too much use of these strike. Yes, when you pitch it up there, invite the batsman for a drive. Not on the leg side, obviously. On the off side, you pitch it up there. Maybe a hint of movement, just a little bit of seam movement, might prize you an edge, might prize you a wicket. But the lengths that these bowlers have been bowling, have they been too full or too short? And that's something the Ananda batters have taken, make full use of on this wicket, on this ground that is unforgiving. Once you pass that infield, it's a sure boundary most of the time. Again, very full down the leg side. There is a fielder down there. Fine leg, will cut it off. Another single. So it's good to see from the Ananda batters. Yes, they did get a flurry of boundaries. Generally what happens is when you're a schoolboy cricketer, because that lack of maturity, there's this adrenaline rush that wants you to go after every ball. But it's good to see here, despite getting those boundaries, they're still looking for those singles and doubles in the gaps. Signs of good cricketers, aren't they? Correct. Generally, that's what you need to do. Rotate the strike and punish the loose ball. They've been doing it exactly to that plan. A lot of loose balls from the 2 opening bowlers. The left and right hand combination also must be troubling them. You need to keep doing something. You don't want the batsman, settling in. So on this track, on this ground, plenty of runs on offer. And runs coming at a sheer pace. Oh, that's once again too far down the leg side. We were just talking off air, weren't we, about wides down the leg side in this format at this level. They're not given by the umpires, and sometimes, as you said, Michael, they can be used in a negative sense by the bowlers. Look at that. That should definitely be called a wide. That's unforgivable for a bowler. Well, if you want to improve the standard of cricket, I think that's what they should do at this level. Just get them to bowl in areas closer to the batsman. If not, you'll be bowling extra balls. Nicely cut away this time, but the field at point will get a hand to it. Does save a certain boundary. Because as we were saying, once you pass that infield on this ground,
The outfield will take it for a boundary. So just a single to end the over. The 9th over comes to an end. Ananda College just getting 2 of that. 44 for 1. Guyana will continue despite being expensive. That's a good length there. Still got 3 slips, so he must be having some confidence. The ball is still doing something. Tell me, Michael, Mathish Veerasinghe, the captain, maybe he doesn't have a third seamer to go to. And does that rule of 10 overs still apply in sports cricket, that you have to use fast bowlers? Yeah, the 10 over rule is still there for 2-day cricket. So most probably we might see a change after this over. That's much better, trying to get the batsman to drive. But having some problem with his gloves or the grip, bat turning in his hand. It's not the first time, Samit. Probably a lot of sweat, Michael. These days, I can tell you, we were just talking about how last night both of us were stuck in fuel pumps, weren't we? Sweating away, and when you can't afford to put that AC on in the car as well, it can be very warm. You have to make an excuse sometimes. Oh, that's been cut away nicely. Once again, there is a fielder there, but will he be able to cut it off? It's a very tricky outfield there. One-handed effort there by the fielder. A third man does a good job, keeps it to just a 2. So Nethma, the captain, seems to have got his eye in. He's middling the ball quite nicely. He'll want to bat for a long time, get his eye in. Look for a big one here. Yeah, well, he has plenty of time. Just needs to be patient. Don't see the pace is troubling him. Oh, nicely driven. Didn't try to hit it too hard. It was full. He saw it early. Put out a long stride, and all he had to do was make sure the connection was sweet, and my word, wasn't it sweet. It was nicely caressed and pushed there. Look at that. Not hit too hard. Just beautifully timed and placed in the gap. Well, you can't blame the bowler. He's trying to keep it up. Just a little tad bit full maybe. It might have been a bit lucky. I think in the previous over, wicket keeper missing a chance of, maybe grabbing a stumping. Yeah, you've got to take half chances on batting tracks like this, don't you? You don't get them too often. That's where you are looked at as not an ordinary cricketer, but an extraordinary cricketer when you take those half chances. Full outside the off stump. Batsman decide to leave it alone. Nethma Karunaratne is his surname. We know of a left-handed Karunaratne who's a very patient batter right now. Sri Lankan Test captain Demuth is playing with the White Rose, the Yorkshire county in England right now, getting his feet into the county circuit. Quite a few international players there. It's once again driven with some strength, but again the sweeper cover there. It's almost at a 3/4, not too full, not too much back at the boundary. So just a run there. 10 overs completed, 51 for 1. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. අයිබෝවන් සුබ උදෑසනක්. කොළඹ ආනන්ද විද්‍යාලය සහ කුරුණෑගල මලියදේව විද්‍යාලය අතර පැවැත්වෙන දෙදින සාම්ප්‍රදායික ක්‍රිකට් තරගයේ සජීවී විකාශය සමගයි නැවතත් ඔබ එක්කාසු වෙන්නේ. සුබ උදෑසනක් ලක්සිසි.
සුබදවස සචින් මං හිතන්නේ ආනන්ද කණ්ඩායම තාම හොඳ ස්ථානයක සිටින මේ වනට පන්දු වර 10කදී ලකුණු 51ක් ලබාගෙන තිබෙනවා එක් කඩුල්ලක් පමණක් දැවි මං හිතන්නේ කාසිවාසිය ජයග්‍රහණය කිරීමෙන් අනතුරුව මේ තාම හොඳ ආරම්භයක් ආනන්ද කණ්ඩායමට ඔව් පැහැදිලිවම ලක්ෂසි විශේෂයෙන් ඔවුන්ගේ සත්කාරක ක්‍රීඩාංගණය හොරු පොහොදු තනතිරුව ඉතින් ඔවුන් මීට දින දෙකකට ඉහතදී කොළඹ රාජකීය විද්‍යාලය සමග දෙදින තරගයක් සඳහා ක්‍රීඩා කළා. ඔවුන් ඒ තරගයේදී ඉතාමත් හොඳ ලකුණු ප්‍රමාණයක් ලබා ගත්තා. විශේෂයෙන් රාජකීය විද්‍යාලය ඔවුන්ගේ පළවෙනිමට ලකුණු 400කට වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගත්තා. පිළිතුරු පළවෙනිම දියත් කරපු ආනන්ද විද්‍යාලය ලකුණු 300 ගානක ලකුණු ප්‍රමාණයක් ලබා ගත්තා. ඒ තරගයේදී ඉතින් ඒ තරගයේදී ලකුණු 700කට වඩා ලකුණු ප්‍රමාණයක් වාර්තා වුණා. ඒ තනතිරුව අපි ඉදිරියට කතා කරමු මේ තරගයේ ලකුණු පූර්ව ගැන. වගේම තවදුරටත් කතා කරොත් සචින් මං හිතන්නේ මේ වන්ට නායක නෙත්ම කරුණාරත්න ලකුණු 19ක් ලබාගෙන සිටිනවා නොදෙවි. වගේම නුෂාල් ලබාගෙන සිටිනවා ලකුණු 16ක්. චාරුක හේරත් නවක පන්දු යවන්න මලියදේව විද්‍යාලය වෙනුවෙන් දකුණ තින් පිටදඟ පන්දු යවන ක්‍රීඩකයා ආනන්ද විද්‍යාල නායකයා කාසිය වාසිය ජයග්‍රහණය කරමින් අද උදෑසන පළමුව පන්දුවට පහර දීම සඳහා තීරණය කළා. ඉතින් ඔහු එහිදී පවසා සිටියේ නෙත්ම කරුණාරත්න ඔහු එහිදී පවසා සිටියේ ලකුණු 300ක් 350කට වැඩි ලකුණු ප්‍රමාණයක් වෙත යාමට ඔවුන් සැලසුම් කරන බව. එවර පුල් කිරීම ස්ථානගත කිරීම සාර්ථකයි. නෙත්ම කරුණාරත්නගේ තාමත් හොඳ පන්දු පහරක් ඒ අවස්ථාවේදී චාරුකගේ පළමු පන්දුවටම තාමත් දුර්වල පන්දුවක් චාරුකගෙන් ලකුණු 6ක් අවසන් මම තරගයේ පළවෙනි 6 පාර තමයි ඒ ලබාගත්තේ නායක නෙත්ම විසින්. මම හිතන්නේ ආරම්භයේ තරම් සාර්ථක නැහැ මලියදේව පන්දු යවන්නාගේ සචින්. එහිදී පිතිකරුවාට ඕනෑ තරම් වේලා තිබ්බා පසුපාදයට ගොස් ඔහුගේ කල්යල් මැනීම සහ ස්ථානගත කිරීම සිදු කර ගැනීම සඳහා. ඉතින් නෙත්ම කරුණාරත්න මෙවර තරඟ වාරය පුරාවට සාර්ථක වුණු පිතිකරුවෙක්. ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම සතුව ශතකලාභී පිතිකරුවන් 4-5 දෙනෙක්ම සිටිනවා. ඉතින් ඔවුන්ගේ පිතිකරණ බලයනිය ඉතාමත් සවිමත්. එවර ඉතාමත් හොඳ පන්දුවක් චාරුකකින්. නමුත් පායින දෙසින් පන්දුව තල්ලු කර හරිනවා. නෙත්ම සහ නුෂාල් ඔවුන් දෙදෙනා ලකුණු 300ක සම්බන්ධතාවයක් පැවැත්වුවා මේ දෙදින සාම්ප්‍රදායික තරඟවාරයේ ආරම්භයේදී ආනන්ද විද්‍යාලය වෙනුවෙන්. ඔවුන් දෙදෙනා ඉතාමත් හොඳ සම්බන්ධතාවයන් ගොඩනැංවිය හැකි පිතිකරුවන් යුගලයක් ලෙස හඳුන්වා දෙන්න පුළුවන්. ඔව් සච් මම හිතන්නේ මේ අවස්ථාව වෙනුවට ලකුණු 46ගේ තාමත්ම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගමින් සිටින ඔවුන් දෙන්නා දෙවනි කඩුල සඳහා. ඉතින් අපි බලමු අද දිනේදී කොයිතරම් දුරකට මේ සම්බන්ධතාව උන්ට රැගෙන යන්න පුළුවන් වේවිද කියලා. එවර දුර්වල පන්දු ස්ථානගත දුර්වල පන්දු පත්‍රයක් චාරුකගෙන්. එවර නෙත්ම ලකුණු 4ක් සඳහා ඔහුගේ පන්දු පහර ක්‍රියාත්මක කරනවා. ඉතාමත් කියන්නේ චාරුක ඔහුගේ පන්දු පතිතය තවමත් හරියට හඳුනාගෙන නැහැ. බලන්න පන්දුව ඉතාමත් හොඳින් පිටතට ලබා ගැනීමට හැකි නෙත්ම කරුණාරත්නට ඕනෑ තරම් වෙලාව තියෙනවා ඔහුගේ පිටි පහර සඳහා යාමට. මම හිතන්නේ වේග පන්දු යන්නන් දෙදෙනා භාවිත කළු පළවෙනි පන්දුවර 10න් පසු මේ දඟ පන්දු යන්න භාවිත කරලා යම්කිසි පාලනයක් ලබා ගැනීමට මල්දේව 나යකයා මම හිතන්නේ බලාපොරොත්තු වන්නට ඇති. නමුත් ආනන්ද කණ්ඩායමේ නායක නෙත්ම එයට කිසිසේත්ම ඉඩකඩක් ලබා දෙන්නේ නැහැ සචින්. මම හිතන්නේ තාම හොඳ ආරම්භයක් මේ දඟ පන්දු යන්න වෙනුවෙන් නෙත්ම ලබා ගත්තා ඌට මුහුණ දීලා. මේ පන්දු වාරයේ ලකුණු 12ක් පන්දු 3යි තවත් පන්දු 3ක් ක්‍රියාත්මක කිරීමට නියමිතව තිබෙනවා චාරුක. තරමක එක්දින තරඟ ස්වරූපයක් ලබාගෙන තිබෙනවා. දැන් මේ පන්දු වාර 10කුත් පන්දු 4ක් අවසන් ලකුණු 63යි. හොඳ ප්‍රහාරාත්මක වේගයක් හොඳ දල් ලකුණු ලබාගෙන මේ වේගයක් රඳවාගෙන ආනන්ද පිතිකරුවන් පන්දුවට පහර දෙමින් සිටිනවා. හොඳනේ පන්දු වාරයක ලකුණු 6කට ආසන්න ලකුණු වේගයක් වෙනට උන් රඳවාගෙන යනවා. මම හිතන්නේ තාම හොඳ අද දිනේදී ලෙස කටයුතු කරනවා මේ තරගයේදී. තරමක් කුණට මුසු කර පන්දුව. නමුත් හානියක් වන්නේ නැහැ. පන්දුවාරයේ නිමාව ලකුණු 12ක් ලැබුණු පන්දුවාරයේ නිමාව ආනන්ද විද්‍යාල කඩුල්ලක් දැවී ලකුණු 63යි. ඔව් මේ තිබෙන්නේ 2017-18 ආනන්ද මලියදේව සාම්ප්‍රදායික ක්‍රිකට් තරගයේ ලකුණු සාරාංශය. ආනන්ද විද්‍යාලය
මලියදේවි කලන විජේසිරි ලකුණු 37ක් ලබා ගන්නවා. බ්‍රයන් කරුණානායක කඩලු 4ක් දවා ගත්තා. දුලාජ රණතුංග ලකුණු 56ට කඩලු 2යි. මදුරංග නවීන් ලකුණු 70ට කඩලු 2යි. ආනන්ද විද්‍යාලයේ පළමුවෙනිම ලකුණු 200 එස් ප්‍රියදර්ශන ලකුණු 54යි නොදවේ. මුදිත ප්‍රේමදාස ඔවුන්ගේ හිටපු නායකයා ලකුණු 36යි. ජී වික්‍රමාරච්චි ලකුණු 27යි. කමේෂ් නිර්මල් ආනන්ද විද්‍යාලයේ හිටපු නායකයෙක්. ඔහු ලකුණු 63කට කඩලු 4යි. ශාමල් හිරුෂාන් කඩලු 2යි. ඒ වගේම සනත් දසනායක කඩලු 2ක් දවා ගන්න. තරගයේ ජය පරාජයෙන් තොරයි. නමුත් පළමුවෙනි මේ වැඩි ගෞරවය ආනන්ද විද්‍යාලය ලබා ගැනීමට සහට තරගයේදී ඔමතන මලිදේව කණ්ඩායම වෙනුවෙන් සාර්ථකුණු එකම පන්දු යන්න සචින් ගායන ඔහු තව දුරටත් ඔහුගේ පන්දුවල් ක්‍රියාත්මක කිරීමට තීරණය කරනවා ඔහුගේ කණ්ඩායමේ නායකයා. ලක්ෂිසි අද දිනේදී තවත් දෙදින සාම්ප්‍රදායික ක්‍රිකට් තරගයක් ක්‍රියාත්මක වෙනවා. මොරටුව සාන්ත සෙබස්තියන් ඉවර ඩ්‍රයිව් කිරීමක් සිදු කරනවා. ලකුණකට අවසර නැහැ. මම හොඳ පන්දු රැකීමක් අවස්ථාවේදී මලිදේව ක්‍රීඩකයාගෙන් ඉතින් සාන්ත සෙබස්තියන් විද්‍යාලය ලකුණු 198යි කඩලු සියල්ලන්ම දැවි ඊයේ දිනේදී. ඉතින් ත්‍රිත්ව විද්‍යාලය ඔවුන්ගේ පළමුවෙනිම දියත් කරමින් සිටින මේ අවස්ථාවේ ඔවුන් ලකුණු 164යි කඩලු 7යි. තාමත් හොඳ ද්වන්ද සටනක් ක්‍රියාත්මක වන්නේ මොරටුවේ මේ වන විට සිටියා රාජකීය විද්‍යාලය ඔවුන් ඉනිම අත්හිටුවනවා. ඉතින් ආනන්ද විද්‍යාලය ලකුණු 332යි කඩලු 9යි. මේ තනතිරුවේ දිමයි ඒ තරගයත් ක්‍රියාත්මක වූ අවසානයේදී ලකුණු 63ක් ලබාගෙන සිටිනවා. තාමත් එක් කඩුල්ලක් පමණයි බිම වැටලා තිබෙන්නේ. නෙත්ම ලකුණු 31ක් ලබාගෙන සිටිනවා. ඒ වගේම නුෂාල් ලකුණු 16ක් ලබාගෙන සිටිනවා මේ වන විට. ඒ වගේම ආනන්ද විද්‍යාලයේ මෙවර පුහුණු කාර්ය මණ්ඩලය ගැන කතා කරනවා නම් ආනන්ද විද්‍යාලයේ පුහුණු උපදේශක සංජීව රණතුංග මහතා කට ගැනීමට අවස්ථාව ලැබෙන්නේ නැහැ. පන්දුවාර real time. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ආනන්ද විද්‍යාලය ලකුණු 64යි. සදිශ් රාජපක්ෂ ලකුණු 166ක් ලබා ගත්තා. දසිස් මංචනායක ලකුණු 67යි. පන්දු යැවීමේදී ටෙහාන් පෙරේරා නිත්ම සමරවීර පොලිඳු කිරියල එක් කඩුල්ල බැගින් දවා ගන්නකොට ශක්ති උදාර කඩලු 3ක් දවාගෙන දස්කම් දැක්වුවා. ඔවුන්ගේ පිතිකරණේ නුෂාල් ධර්මරත්න ලකුණු 41යි. නෙත්ම කරුණරත්න නායකයා ලකුණු 69යි. ඒ වගේම හංසද ජයසිංහ අර්ධශතකයේ ආසන්නයේදී දැවී ගිය ලකුණු 49කට පොලිඳු කිරියල්ල ඔහුගේ මංගල දෙදින තරගයේදීම ප්‍රථම පන්දුවාරේ දැනීමේ වේගය පාලනය කිරීමට ඔහු මෙවර රවුන්ඩ් විකට් ආකාරයෙන් තමයි පන්දු යැවීම සිදු කරන්නේ. මීට පෙර ක්‍රියාත්මක කර ඔහුගේ පළමු පන්දුවාරයේදී ඔහු නෙත්මට එරෙහිව රවුන්ඩ් විකට් සමාන ඕවර් විකට් ආකාරයෙන් තමයි සමාන සකිඳු විජේරත්න පන්දු යැවීම සිදු කරන්නේ. ලකුණු 12ක පන්දුවාරයකට පසුව සකිඳුව කැඳවා තිබෙන විශේෂයෙන් මලිදේව නායක මතීෂ තීරණය කර තිබෙනවා පන්දු යැවීමේ යම් වෙනසක් කරන්න. විශේෂයෙන් චාරුක්ගේ පළමු පන්දුවාරයේ ලකුණු 12ක් ලබා ගත්තා. ඔහු දකුණු තින් පිට මම ආනන්ද විද්‍යාල ලකුණු 66 කඩොල්ලයි පන්දුවාර 13ක් අවසානයේ. නැවතත් ගායන වීරසිංහ කැඳවා තිබෙනවා පන්දු යැවීම සඳහා. ඔහු ඉතාමත් වැඩි වේගයක් නැහැ ලක්ෂිසි. නමුත් ඔහුගේ හොඳ දෝලනයක් තිබෙනවා. ඉතින් එහි ප්‍රතිඵලයක් විදිහට තමයි ඔහුට ලක්ෂිත කුලරත්නගේ කඩොල්ලක් දවා ගැනීමට හැකියාව ලැබුණේ. මම හිතන්නේ ගායන ඉතාම හොඳින් ඔහුගේ ප්‍රථම පන්දුවර කිහිපෙදී පන්දු යවුවා සචින්. මම හිතන්නේ ඒ හින්දා තමයි ඔහුට පළවෙනි කඩුව ලබා ගැනීමට හැකියාව ලැබුණේ. නමුත් මම දැන් අපි දැක්කා යම් තාක් දුරකට එතරම් ඔහුට සහයෝගයක් ලැබුණේ නැහැ. අනිකුත් අන්තයෙන් තවත් කඩුව ලබා ගැනීමට ප්‍රථම පන්දුවර 10 දී අනුව තවත් ලකුණු 4ක් ලබා ගන්නවා ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම අනුව නායක නෙත්ම ඔහුගේ පුද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 39 දක්වා ඉහළ දමා ගන්නවා. ආනන්ද විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 70යි. ඒ අවස්ථාවේදී ඉතාමත් දුර්වල පන්දුවක් පිට ඉන්නට තරමක් එපිටින් පතිත වුණු පන්දුව තමත් හොඳින් ස්ථානගත කිරීමට හැකියාව ලැබුණා නායක නෙත්ම කරුණරත්න හට. ඉතින් ඔහු දැන් ලකුණු 35යි පන්දු 34කදී රවුන්ඩ් ඩ්‍රයිව් පහර ලකුණකට අවස්ථාව ලැබෙන්නේ නැහැ. මොවුන් දෙදෙනා ඉතාමත් හොඳ සම්බන්ධතාවයක් ගොඩනංවා තිබෙනවා. ලක්ෂිත කුලරත්නගේ කඩුල්ල දැවී යාමෙන් අනතුරුව
මේ අවස්ථාවේදී ස්ලිප් ක්‍රීඩකයින් දෙදෙනෙක් රඳවා තිබෙනවා. ගයන වීරසිංහ පහයි දශම 2.6යි ආනන්දේ දල් ලකුණු ලබා ගැනීම මේ අවස්ථාවේදී එක් පන්දුවාරයකට. දැන් වමත් සහ දකුණත් පිතිකරුවන් යුගලයක් තමයි ආනන්ද විද්‍යාලය වෙනුවෙන් මේ සම්බන්ධතාවය ගොඩනංවමින් සිටින්නේ. විශේෂයෙන් ඔවුන්ගේ ආරම්භක පිතිකරුවන් යුගලය වමත් ආරම්භක පිතිකරුවන් යුගලයක්. තව කලින් කිව්වාගේ සචින් මං හිතන්නේ තාම හොඳ අන්‍යෝන්‍ය අවබෝධයක් තියෙන පිතිකරුවන් දෙදෙනෙක් මේ මම හිතන්නේ ඒක තමයි නැවත වරක් මේ විදියට හොඳ සමන්තාවයක් කොහොන් ගෝල් නැගුවේ. තාමත් දර්ශනීය පහරක් මේ අවස්ථාවේදී නුෂාල් වෙතින් ආනන්ද විද්‍යාලයේ හිතන්නේ ලකුණු 4ක්ද 6ක්ද කියලා මම හිතන්නේ හරියටම ලකුණු 4ක් ලබා ගන්නවා. තව දුරට යනවා ලකුණු 75 දක්වා ඉහළ යනවා ආනන්ද විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව. ඔව් ඊටමත් හොඳින් පන්දුව තෝරා බේරා ගන්නවා ගායන වීරසිංහ යොමු කළ පන්දුව. තරමක් වේගය අඩාල කර පන්දුවක්. ඉතින් නුෂාල් ධර්මරත්න ඊටමත් හොඳින් ඔහුගේ පන්දුව ස්ථානගත කරනවා ලොන් ඕන් කලාපය හරහා. කිසිදු පන්දුරක් ඉන්නේ කරඳවා සිටියේ නැහැ. ඒ අවස්ථාවේදී ලොන් ඕන් කලාපයේ පන්දුවාර 14ක නිමාව ලකුණු 75 කඩුලක් දෙවි ආනන්ද පළමු ඉනිම. ආනන්ද විද්‍යාලය මේ තරගය සඳහා පැමිණෙන විට ඔවුන්ගේ කණ්ඩායම එකම වෙනස්කමක් හෝ සිදු කර තිබුණේ නැහැ. රාජකීය තරගයට ක්‍රීඩා කළ කණ්ඩායම තමයි ඔවුන් මේ තරගය සඳහා ක්‍රීඩා කරවන්නේ. ඒ වගේම මලියදේව විද්‍යාලය අද දිනේදී මේ තරගය සඳහා කණ්ඩායමේ වෙනස්කම් දෙකක් සිදු කර තිබෙනවා. ඔවුන් අවසන් වරට ධර්මාශෝක විද්‍යාලය සමග ක්‍රීඩා කළා. ඉතින් ඒ තරගයේ ඉඳලා ඔවුන් ආනන්ද තරගයට එනකොට ඔවුන්ගේ කණ්ඩායමේ වෙනස්කම් දෙකක් සිදු කර තිබෙනවා මේ තරගය සඳහා. යනුව සකිඳු නැවතත් පැමිණෙන ඔහුගේ දෙවැනි පන්දුවාරය සඳහා සචින් නෙත්ම ඔහුට විරුද්ධව මම හිතන්නේ පන්දුවල පහර දෙන්නේ. ඉතින් අපි බලමු දැන් හොඳ ගැටුමක් වෙයි මේ නෙත්ම සහ සකිඳු කියන ගැටුම මේ පන්දුවාරයේදී. වමත් පිතිකරුවෙක්ට එරෙහිව වමත් දඟපන් දෙවන්නේ එක් ස්ලිප් ක්‍රීඩකෙක් පමණයි මේ අවස්ථාවේදී රඳවා තිබෙන්නේ සකිඳු. නෙත්ම තාම ලේසියෙන් එක ලකුණක් කරලා පැති මාරුණා. සචින් යනවා ලකුණු 76 දක්වා ඉහළ යනවා ආනන්ද විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව. තාමත් සිටින්නේ 15 වෙනි පන්දුවාරේ. මම හිතන්නේ කාසියාවාසී ජයග්‍රහණය කිරීමෙන් අනතුරුව මම හිතන්නේ ඔවුන්ට අවශ්‍ය දේ ඒ විදිහටම සිදු වෙලා තියෙනවා සචින්. විශේෂයෙන්ම ඔවුන් ඉතාමත් හොඳ මානසිකත්වයක් තබාගෙන ධනාත්මක පිතිකාරණයක් නිරත වෙමින් සිටින්නේ මලියදේව විද්‍යාලයට එරෙහිව. එවරට තරමක් ගුණට මුසු කරන පන්දුව ස්ථානගත කිරීම සාර්ථකයි. නුෂාල් ධර්මරත්නගේ පන්දුව ඩීප් කව කලාපය හරහා ස්ථානගත කරනවා. ඉතාමත් මනරම් දැකුම් කළු පහරක් ඒවර නුෂාල්ගේ. එම හතරේ පරාත් සමග ලකුණු 80 දක්වා ඉහළ යනවා ආනන්ද විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව. අතන්නේ ලකුණු ලබා ගැනීමේ වේගය පහටත් වැඩි ලකුණු ලබා ගැනීමේ වේගයක් වෙනට ඔවුන් රඳවාගෙන තිබෙනවා. තනිතාම අති සාර්ථක ආරම්භයක් ආනන්දීය පිතිකරුවන්ගෙන් මේ ප්‍රථම දිනේදී මලියදේව කණ්ඩායම සමග තරගයේදී. ඔහු ඒ අවස්ථාවේදී නුෂාල් තරමක් කඩුල්ලෙන ඉවතට ගොස් ඔහුගේ පන්දු පහර හොඳින් ස්ථානගත කිරීමට අවස්ථාව ලබා ගත්තා. එවරත් පෙර පහර හා සමානම තවත් පහරක් නුෂාල් ධර්මරත්න ක්‍රියාත්මකයි. ඩීප් කව කලාපය හරහා තවත් හතරේ පහරක් ලැබෙනවා ආනන්ද විද්‍යාලයට. දැන් ඔවුන්ගේ ලකුණු පූර්ව වේගයෙන් ක්‍රියාත්මක වනවා. මේ බලන්න. පෙර පහර හා සමානයි නුෂාල් ධර්මරත්නගේ ඒ පහර. සුපිරි පහරක්. දැන් නුෂාල් ඉතාම හොඳින් පන්දුව රැගෙන එම්පාර එල්ල කරා. මම හිතන්නේ ඉතාම දර්ශනීය හතරේ පහරක් නුෂාල්ගෙන්. ඔය ආරේ ඉතාම හොඳ පන්දුවක් සකිඳුගෙන්. මම හිතන්නේ පෙර එල්ල කර හතරේ පහරවල් දෙකට මම හිතන්නේ ඉතාම හොඳ පිළිතුරක් ලබා දුන්නා සකිඳු ඒ අවස්ථාවේදී. එවර පිතිකරුවා බලාපොරොත්තු වුණාට වඩා වැඩි ඉපුළුමක් පන්දුවෙන් දක්නට ලැබුණා ඒ අවස්ථාවේදී. පිතිකරුවා ආරක්ෂිත පහරකට තමා යාමට උත්සාහ කරේ. නමුත් වැඩි වේගයක් සහ වැඩි ඉපළුමක් ඒ පන්දුවේ දැක ගන්නට අවස්ථාව ලැබුණා. එවර තමත් කෙටි වේගවත් පන්දුවක් සකිඳුගේ.
දැන් ආනන්ද විද්‍යාලය 4 පහර 11ක් සහ 1 පහරක් ලබාගෙන තිබෙනවා මේ පන්දු වාර 14කුත් පන්දු පහ අවසානයේ. ඉතින් හොඳ ධනාත්මක මානසිකත්වයෙන් යුතුව ආනන්දය මේ වන විට ප්‍රතිකාරණය නිරත වෙමින් සිටින්නේ. යනුවේ මතන එක පිට එල්ල කරන ලද 4 පහරක් දෙකෙන් අන්තරුව ඉතාම හොඳ අවසානයක් ලබා ගන්නවා සකින්දුගේ පන්දුවාරයට. යනුව නිමාට පත්වන්නේ 15 වෙනි පන්දුවාරය. ආනන්ද විද්‍යාලය කණ්ඩායම ලකුණු 84යි. එක් කවුලක් දෙවි නායක නෙත්ම ලකුණු 37යි. මුෂාල් ලකුණු 31යි. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ලකුණු 84යි කඩුල්ලක් දැවි පන්දුවාර 15ක් අවසානයේ. චාරුක හේරත් නැවතත් කැඳවා තිබෙනවා යම් ආකාරයක අන්තය හුමාරු වී තිබෙනවා ඔහුගේ. අතන ඔහු ඉතාම ලොකු ප්‍රහාරයකට ලක් වුණා ප්‍රථම පන්දුවාරයේ. ඉතින් බලමු මෙවර ඔහු මොන විදිහේ පන්දුවාරයක් යවාවිද කියලා. වර පිටේ පිටත දාරේ වදින පන්දුව තර්ඩ් මෑන් කලාපය හරහා මේ දැන් 4 සීමාව පසු කර යනවා. නැවතත් චාරුකට ප්‍රහාරය එලෙසම ක්‍රියාත්මක වන ආනන්දේ. මම සචින් ප්‍රථම පන්දුවාරයේ පන්දුවලට වඩා මම දැන් සාමාන්‍ය හොඳ පන්දුවක් යවුවේ. නමුත් අවාසනාවන්ත විදියට තවත් ලකුණු 4ක් හිමි වුණා ආනන්ද විද්‍යාලයේ කණ්ඩායමට. විශේෂයෙන් ලක්ෂිතී ඔහුගේ පළමු පන්දුවාරය ක්‍රියාත්මක කරද්දී ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් රඳවා තිබුණා. නමුත් දැන් ඒ ස්ලිප් ක්‍රීඩකයන් ගණන 1 දක්වා අඩු කර ඔහු සිලි පොයින්ට් ක්‍රීඩකයෙක් සමාන සිලි ෆෝවර්ඩ් ෂෝට් ලෙග් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. මම හිතන්නේ ප්‍රථම පන්දුවාරයේදී ඔහු යම්කිසි ප්‍රහාරයකට ලක් වීමට හේතුවක් වන්නට ඇති ගොඩක් දුරට. චාරුක හේරත් පන්දු 8යි ලකුණු 16යි. වැඩි ප්‍රහාරයකට ලක් වුණා ඔහු නිත්ම සහ අනුශාල්ගේ. දෙවනුවට නෙත්ම සහ අනුශාල්ගේ සම්බන්ධතාව ලකුණු 75ක් දක්වා මම හිතන්නේ ඔවුන් රැගෙන තියෙනවා. මම හිතන්නේ සචින් නැවත වරක් ලකුණු 100 සීමාවට ඔවුන් අතවල්මින් සිටිනවා මේ දෙවනි කරුළු සඳහා සම්බන්ධතාවය. ඔවුන් නැවත වරක් ඉතාම හොඳ පන්දුවක්. නමුත් ඉතාම හොඳින් නෙත්ම ඒ සඳහා ලකුණක් ලබා ගැනීම සාත් වෙනවා. යනෝ ලකුණු සංඛ්‍යාව ලකුණු 89 දක්වා ඉහළ යනවා. මේ ක්‍රියාත්මක කරන්නේ තාමත් 16 වෙනි පන්දුවාරයේ සචින් ලකුණු 89ක් ලබාගෙන සිටින ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. ආනන්ද විද්‍යාලය වෙනුවෙන් පිතිකරුවන් රැසක්ම මේවර තරඟ වාරය තුළ දස්කම් දැක්වීමට සමත් වුණා. විශේෂයෙන් මෙවර සාමාන්‍ය තරඟ වාරයේ ක්‍රියාත්මක වුණේ පාසල් ක්‍රිකට් ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමය විසින් සංවිධානය කරන සාමාන්‍ය පාසල් ක්‍රිකට් තරඟාවලිය එක්දින තරඟාවලියක් ලෙස ක්‍රියාත්මක වුණා. ඒ අනුව මේ ඔවුන් සෑම වසරක් පාසාම ක්‍රීඩා කරන දෙදින සාම්ප්‍රදායික තරඟ තවදුරටත් සුපුරුදු ලෙස ක්‍රීඩා කරනවා. මලියදේව විද්‍යාලයේ පන්දුවාරන් ගැන කතා කරලා සචින් මං හිතන්නේ ඔහුන් නම් මතන ගොඩක් පන්දුවාරවලදී තාම හොඳ පන්දු එක දෙමතන යවුවා. නමුත් අවාසනාවන්ත විදියට ඒ දිගින් දිගටම කිරීමට උන්ට අවස්ථාවක් හැමුණේ නැහැ. මම හිතන්නේ ඒ ඊටාම ලොකු හේතුවක් වුණා මේ විදියට පන්දුවාර 16ක් ඇතුළතදී මේ විදියට ලකුණු 89ක් ලබා ගැනීමට. ඉදිරියට පැමිණ පාරක් එල්ල කරනවා. මම හිතන්නේ ලකුණු 4ක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ලකුණු 2ක් කරා පැතිමාරු වෙනවා. යනවා ලකුණු 91 දක්වා ඉහළ යනවා. ලකුණු සංඛ්‍යාව ආනන්ද විද්‍යාලයේ කණ්ඩායමේ නිමාට පත්වන්නේ 16 වෙනි පන්දුවාරය. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action.
නේරඩි ඔලිබරපු යාල්පාණතිල්ල. මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිප්පදාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. කිලක්කු මාහන. සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නුවරඑළිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. නේරඩි ඔලිබරපු යාල්පාණතිල්ල. මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිප්පදාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. කිලක්කු මාහන. සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නුවරඑළිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ආනන්ද විද්‍යාලය කාසිවාසිය ජයග්‍රහණය කරමින් පළමුව පන්දුවට පහර දෙමින් සිටින්නේ. ඔවුන් එක් අඩුලක් දැවි ලකුණු 91යි. පන්දු අර 16ක් අවසන්. ඊටමත් හොඳ දල් ලකුණු ලබා ගැනීමේ වේගයක් රඳවාගෙන ආනන්දය ඔවුන්ගේ පිති ප්‍රහාරය දියත් කරමින් සිටිනවා. නෙත්ම කරුණාරත්න නායකයා ලකුණු 42යි පන්දු 40ක. දිනුෂාල් ධර්මරත්න ඔහුගේ පිතිකරන සංඝයා ලකුණු 33යි පන්දු 42කදී. නැවතත් සකිඳු විජයරත්න කැඳවා තිබෙනවා. ඔවුන්ගේ ප්‍රධාන වමත් දඟ පන්දුව වන්න. ඔහු පන්දු අර 2යි ලකුණු 11යි. එවර ඉතාමත් හොඳ පන්දුවක් පිතිකරුවා වෙත තමයි පන්දුව ඇදී ආවේ. දැන් සකිඳු ඉතාම හොඳ ප්‍රථම පන්දුවාරයක් දියත් කළා සචින්. නමුත් දෙවැනි පන්දුවාරයේදී යම්කිසි ප්‍රහාරයක ලක් වුණා. යනෝ දුවදී දැවියන මේ අවස්ථාවේදී යනෝ දෙවැනි කඩුල්ල දැවියන ආනන්ද විද්‍යාලය කණ්ඩායම ඉතාම අවාසනාවන්ත අවස්ථාවක් මං හිතන්නේ. සචින් ඉතාම හොඳින් පන්දුවට පහර දෙමින් සිටියා. නෙත්ම සහ අනුශාල් ඒ අවස්ථාවේදී මිඩ් විකට් කලාපයට තමයි පන්දුව තල්ලු කර හැරියේ. නමුත් ඒ අවස්ථාවේදී ඔහුගේ අනෙක් අන්තයේ සිටි නුෂාල් එක් ලකුණක් සඳහා ආරාධනා කරා. නමුත් නෙත්ම ඒ සඳහා ඉක්මන ප්‍රතිචාර දක්වන්නේ නැහැ. ඔවුන් දෙදෙනා අතර අන්‍යෝන්‍ය සම්බන්ධතාවය නැත්නම් අන්‍යෝන්‍ය අවබෝධය ඒ අවස්ථාවේදී බිඳී ගියා. යනුව ආනන්දේ සුපිරි සම්බන්ධතාවය බිඳී යනවා. නායක නෙත්ම කරුණාරත්න පිටියෙන් ඉවතට ලකුණු 42කට. ලකුණු 78ක සම්බන්ධතාවයක් බිඳ වැටුණා. දැන්
ඒ අනුව ආනන්දේ ලකුණු 91යි කඩලු 2යි. ආයේෂ් ශෂිමාල් ඔහුගේ නවක පිතිකරුවා. ඔහු තාමත් හොඳ තරඟ වාරයක් ක්‍රීඩා කරමින් සිටින ක්‍රීඩකයෙක්. අපි බලමු ඔහුගේ දත්තයන්. මේ ආයේෂ් ශෂිමාල්ගේ දත්තයන් ඉනිම 10යි ලකුණු 91යි. හොඳ මිනිම ලකුණු 29යි. ප්‍රහාරාත්මක වේගය ලකුණු 31.16යි. ලකුණු ලබා ගැනීම සාමාන්‍ය 11.38යි. වයස අවුරුදු 16ක මේ ක්‍රීඩකයා ආයේෂ් ශෂිමාල් පළමු පන්දුවටම ඩ්‍රයිව් කිරීමක් සිදු කරනවා. නුෂාල් පන්දුවට පහර දෙමින් සිටින. ආයේෂ් තවමත් පන්දුවට පහර දීම සඳහා අවස්ථාව ලබා ගත්තේ නැහැ. මේ අවසන් කඩුල්ලේ දෙවියම්. එවර නිත්ම කරුණාරත්න වරක් දෙවරක් නොව තෙවරක් පමණ සිතා බලනවා මේ ලකුණ ගන්නවාද නැද්ද කියන තීරණය ලබා ගැනීම සඳහා. ඉතින් නුෂාල් ඔහුගේ අන්තයට දිව යනවා. නමුත් නෙත්මට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ ඔහුගේ අන්තයට එන්නට. ඉතාමත් දුර්වල කඩලු අතර දිවීමක් මේ අවස්ථාවේදී. ඔවුන් දෙදෙනා ඉතාමත් හොඳින් පන්දුවට පහර දෙමින් සිටියා. එවැනි පිතිකරුවන් දෙදෙනෙක්ගෙන් මෙවැනි ආකාරයක ලකුණු ලබා ගැනීමට ගොස් දුවද්දි දෙවියම් අපේ බලාපොරොත්තු වන්නට බෑ. ඔවුන් ලකුණු 4ක් ලබා ගන්න මේ අවස්ථාවේදී නුෂාල් ඉතාම දර්ශනීය පාරක් අවස්ථාවේදී යනුව ලකුණු 95 දක්වා ඉහළ යනවා ආනන්ද විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව. අපි කලින් කිව්වා සචින් මදනේ ආයේෂ් 16 හැවිරිදි ක්‍රීඩකයෙක් ගැන. ඔහුගේ ඉදිරියෙන් තවත් වසර 3ක් පමණ තිබෙනවා ඔහුගේ ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම නියෝජනය කරන්න. ඉතින් මම හිතන්නේ තාම හොඳ අනාගතයක් තියෙන ක්‍රීඩකයෙක් නැත්නම් මම තරඟ 9ක් ක්‍රීඩා කරන්න නැහැ. ඔහු වයස 16 දී මේ හිතන්නේ ලෙවල් එකේදී. ඔව් පැහැදිලිවම. ඉතින් තවත් පන්දු වාරයක නිමාව කඩුල්ලක් දෙවුණු පන්දු වාරයක් ලකුණු 95යි කඩලු 2යි ආනන්ද විද්‍යාලය. ලකුණු 95යි කඩලු 2කට පන්දුවාර 17ක් අවසනයේදී මීට පෙර පන්දුවාරයේදී අනවශ්‍ය දුවදී දෙවියාමකට ලකුණු ආයත හොඳින් පන්දුවට පහර දෙමින් සිටි නෙත්ම කරුණාරත්න ඉසාවෙන් නැවත තරගයට ප්‍රවිෂ්ඨ වුණා මලියදේව කණ්ඩායම ලකුණු 76ක සමගතාවයේ ඉබ්ද ගැනීමත් සමග. නවක පිතිකරුවා ආයේෂ් නුෂාල් සමගින් මේ මොහොතේදී සම්බන්ධ වී සිටින්නේ. පන්දුවේ වෙනසක් සිදු කර තිබෙනවා. හසිඳු පන්දුවේම සඳහා මේ මොහොතේදී කැඳවා තිබෙනවා මලේදේව කණ්ඩායමේ. ලෙෆ්ට් බ්‍රවුන් විකට් ආකාරයෙන් ස්විප් ක්‍රීඩකයෙකු සහිතයි. සාර්ථකයි ප්‍රථම ලකුණු රැස් කර ගැනීම. අන්තයන් දෙකෙන්ම දැන් දගපන්දුයාරන් කැදවා තිබෙන්නේ. විශේෂයෙන් වමත් දගපන්දුයාරන් දෙදෙනා දකුණත් පිතිකරුවන්ට එරෙහිව පන්දුවේම සඳහා කැදවා තිබෙන්නේ. හසිදුරුවන්පුර වමතින් දගපන්දුයාවන්න අනිත් අන්තයෙන් සකිදු පන්දුයාවි. දැන් හොඳ කඩුල්ලක් කෙසේ හෝ මාලිදේව කණ්ඩායම ලබා ගත්තා. එවර ඔහු නොසිතූ පිළීමක් පන්දුවේ දැක් ගන්න ලැබුණා. නෙත් කරුණාරත්න උදේනීම ක්‍රීඩා කළා. පන්දු 42 ලකුණු 42ක් ප්‍රහාරාත්මක වේගයේ ලකුණු 100ක රඳවා තබාගෙන ක්‍රීඩා කරේ. පෙර තරගෙත් ඔහු හොඳින් දක්ෂතා අතර සිටියම මුලදී සඳහන් කරා. ලකුණු 69ක් නායකයා වශයෙන් රැස් කරා. නායකයෙකු වශයෙන් ලකුණු අතර සිටීම කණ්ඩායමේ සෙසු ක්‍රීඩකයන්ටත් මහත් හොඳ මානසික ස්ථාවරත්වයක්. දෙවිගේ පිතිකරුවන් දෙදෙනා ලක්ෂිත කුලරත්න ලකුණු 11කට ඒ වගේම නිත්ම කරුණාරත්න ලකුණු 42කට දෙවිගේ නොදවි පන්දුවට පහර දෙන්නේ නුෂාල් ඒ වගේම ආයේෂ්. එවර කවර් ඩ්‍රයිව් කිරීම එක ලකුණයි ඩීප් එක්ස්ට්‍රා කවර්ස් දෙසින්. ඒ වගේම පන්දුව ඉතා හොඳින් ගුණට මුසු කරන අවස්ථාවේදී පිතිකරුවන් පෙර පාදයට පැමිණෙමින් මෙවැනි ඩ්‍රයිව් පහර එල්ල කිරීම ඉතාම නුවණට හුරු දෙයක්. ඒ විශ්වාසය ගොඩනගී තිබෙනවා පිතිකරුවන්ට. දැන් නව පිතිකරුවා ආයේෂ් පැහැදිලිවම
කමිල මොකද අපිට දැක් ගන්නට ලැබුණා මොවුන් වේග පන්දයන්න්ට එරෙහිව හොඳින් පිතිකරණයේ යෙදුණු ආකාරය. දැන් නග පන්දයන්නුත් පන්දුව ගුවනට මුසු කිරීම සිදු කළ යුත්තේ ඔවුනොත් අනවශ්‍ය ආකාරයේ වේගයක් පන්දුව උපයෝගී කරගන්න උත්සාහ කරොත් මොවුන් දෙදෙනා තුලට පීඩනයක් නිර්මාණය කිරීම අපහසු කාර්යයක් වන්නත් පුළුවන්. තරමක කෙටි පන්දුවක් නමුත් ඉඩ ලබා ගැනීමේ හැකියාවක් නැහැ. පන්දුව ෂොට් එක්ස්ට්‍රා කවර් කලාපේ දෙසට පන්දුව ආරයක නිමාව පන්දුව 18ක් අවසන් ලකුණු 98යි කඩලු දෙක. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මෝරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නූරෙලිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club 98යි කන්ලු දෙකයි ආනන්දයේ පන්දු 18ක් අවසන්. එතන බ්‍රවුන් ද විකට් දෙසින් සකින්දු ක්‍රියාත්මකයි. එක්ස්ලික් ප්‍රේක සහිතයි. සිලි පොයින්ට් හි පන්දු රකින්නෙකුත් සහිතයි. ක්‍රීඩකයා ආසන්නේ පන්දු රකින්නන් දෙදෙනෙක්. නාවක පිටිකරුවාට හොඳ තීරණයක්. ඒතර පන්දු යවන්න යොදාගෙන තිබෙනවා. ඒ වගේම දකුණත් පිටිකරුවන් දක පන්දු යවන්න විශේෂයෙන් මේ රවුන්ඩ් විකට් ආකාරයෙන් පන්දු යැවීමේදී ඔහු යම් ග්‍රහණයකට හසු කර ගන්නවා පිටිකරුවාගේ පෙරපාදේ. අපි දකිනවා නිරන්තරයෙන් දක පන්දු යවන්න සිදු කරනවා. එහිදී ඒ දේ ජාත්‍යන්තර වශයෙන් නැත්නම් ලෝපුරාප දුටුවේ හොඳින්ම කරනවා. මේ මලියදේව විද්‍යාල කණ්ඩායමන නියෝජනය කළ රංගන හේරත් වමත් දක පන්දු යවන්න ලෙසින් නිරන්තරයෙන් මේ දකුණත් පිටිකරුවන්ගේ පෙරපාදය ආක්‍රමණය කළා. ඩ්‍රයිව් කිරීම තර්ඩ්මෑන් දෙසින්න එක ලකුණයි. දෙවන ලකුණකට ආරාධනයක් නැහැ ආයේෂ්ගෙන්. ඔබ සඳහන් කරා රංගන හේරත් පිළිබඳව ජාත්‍යන්තර ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාව තුළ සුවිශේෂී කර්තව්‍යයක් ශ්‍රී ලංකාව වෙනුවෙන් සිදු කරා. අද වර්තමානයේදී විශේෂයෙන්ම මතක් කර යුතුයි රාජකීය විද්‍යාලයෙන් බිහිවූ ලසිත් ඇඹුල්දෙනිය වගේම ප්‍රවීන් ජයවික්‍රම වැනි ක්‍රීඩකයින් අද රංගනගේ කර්තව්‍ය ඉදිරියට පවත්වාගෙන යාමත් අප සඳහන් කළ යුතුමයි. ඒ වගේම චමුදිත රංගන හේරත් දැන් ඔහු සමුගත්තයින් පසුව වමත් දගපන්දු යවන්නෙක් ලෙසින් කඩලු 400ක් ජාත්‍යන්තර ටෙස්ට් ක්‍රිකට් තරගවලදී කවුරුත් දවාගෙන නැහැ. සෑහෙන ලොකු වාර්තාවක්. විශේෂයෙන් මානම් සිතන විදියට එතරම් බිඳහෙලීමට හැකි වාර්තාවක් ලෙසින් පෙනෙන්නට නැහැ. විශේෂයෙන් රවීන්ද්‍ර ජඩේජා පමණයි ආසන්නයේ සිටින්නේ. තවත් නමුත් කඩලු 100 ගණනක් ලබා ගැනීමට හැකියාව ඔහුට වයසත් සමග තිබෙනවා. නමුත් තම හොඳින් රංගන හේරත් ඔහුගේ දෙවනි ආගමනය ඉතාම හොඳින් සිදු කරමින් ජයග්‍රහණ රාශියක් ශ්‍රී ලංකා කණ්ඩායම ලබා දුන්නා. පෙර පෙරපාදේ ක්‍රීඩා කරන්නේ පන්දු වාරය අවසන් 99 කඩලු දෙකයි ආනන්දය. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. අනුනමය කන්ලු දෙකයි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම පන්දු වාර 19ක නිමාව යලිත් වරක් හසිඳු ක්‍රියාත්මක වෙනවා. ෆෝට් ෂොට් එකේ පන්දු යවන්නක මේ මොහොතේදී දවාගෙන තිබෙනවා. නාවක පිටිකරුවා ආයේෂ්ට එරෙහිව. ඒ වගේම ආනන්ද විද්‍යාලය සහ මලියදේව විද්‍යාලය විශේෂයෙන් ශ්‍රී ලංකාව තුළ බෞද්ධ පාසල අතර ප්‍රමුඛතම පාසල් දෙකක්. හෙන්රි ස්ටීල් ඕල්කට් තුමාන් ශ්‍රී ලංකාවේ පැමිණීම සමග බිහි වූ බෞද්ධ පාසල් කීපෙන් ප්‍රමුඛ පාසල් දෙකක් මලියදේව විද්‍යාලය සහ ආනන්ද විද්‍යාලය. ඉන් ජාත්‍යන්තර ක්‍රීඩාවට ක්‍රීඩකයන් රාශියක් බිහි කොට තිබෙනවා. විශේෂයෙන් මලියදේව විද්‍යාල කණ්ඩායම වෙනුවෙන් රංජිත් මදුරුසිංහ, එරික් උපශාන්ත, රංගන හේරත්, ජීවන්ත කුලතුංග, මිනෝත් බානුක වැනි ක්‍රීඩකයන් අපිට මතක් වෙනවා.
පසුපාදේ ඉවරව ක්‍රීඩා කරන්නේ ලකුණු 99 කණ්ඩු 2යි. සකිදුරු සාපේක්ෂව හසිදු එතරම් දග කැවෙන පන්දු යවන්නෙක් නෙමෙයි මේ දක්වා. එතරම් අපි දැක්කේ නැහැ දග කැවීමක්. නමුත් තරමක ඉපිලීමක් ඔහුගේ පන්දු හමුවේ තිබෙනවා. සකිඳු සෑම මොහොතකදීම කළුල තුලට පන්දු යැවීමට උත්සාහයක් සිදු කරනු ලබනවා. මොහු දඟ කැවීමට වඩා පිතිකරුවා ඉදිරි පාදයට කැඳවීමට පන්දු යැවීමේ සිදු කරනු ලබන ආකාරයක් තමයි අපිට දැක බලා ගන්නට තිබෙන්නේ. ඒ වගේම චමුදිත ආනන්ද විද්‍යාලය පැත්තෙන් කතා කළහොත් ශ්‍රී ලංකාව වෙනුවෙන් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවට නැත්නම් එක්දින ක්‍රිකට් ක්‍රීඩාවට බිහි කරපු ක්‍රීඩකයන් පිළිබඳව කතා කරද්දී සෑහෙන ප්‍රමාණයක් සිටිනවා. එක් පාසලක් මං හිතන්නේ ක්‍රීඩකයන් බිහි කරා නම් ජාතික තලයට ක්‍රිකට් ක්‍රීඩාව තුළ ඒ ආනන්ද විද්‍යාලය තවමත් ප්‍රමුඛ විද්‍යාලය බවට පත් වී තිබෙනවා. එයින් අපට මතක් වෙනවා මිත්‍ර වෙත්තමුනි සුනිල් වෙත්තමුනි සහ සිදත් වෙත්තමුනි වෙත්තමුනි පරම්පරාව. එහි ඉහළින්ම සිටිනවා ඉන්නනතුරු රණතුංග විශේෂයෙන් ධම්මික රණතුංග, නිශාන්ත රණතුංග, අර්ජුන රණතුංග සහ සංජීව රණතුංග මේ සහෝදරයන් සිව් දෙනාම ශ්‍රී ලංකාව නියෝජනය කළා. ඒ වගේම ආනන්ද විද්‍යාලයේ කීර්තිමත් ශිෂ්‍යයන් බවට පත් වුණා පාසල් කාලේ. නිලකුණු පන්දු වාරයක නිමාව සටහන වෙනවා. 20 වන පන්දු වාරයේ නිමාව ලකුණු 99යි කඩලු 2. ඒ වගේම ආනන්ද විද්‍යාලයේ ක්‍රීඩකයන් ගැන මතක් කරන විට 96 ලෝක ශූරතාවේ දිනාතුන අර්ජුන රණතුංග පිළිබඳව අනිවාර්යෙන් කතා කළ යුතුයි. ඒ වගේම අපිට මතක් වෙනවා මාව නතපත්තු ඒ පරිපූර්ණ ටෙස්ට් පිතිකරුවා. දීප්ත ශතක 9කට හිමිකම් කිව්ව ඒ ශ්‍රී ලංකාව බිහි කර අපූර්ව පිතිකරුවා. නොපදිත පන්දු යොමු කරනවා ඩීප් බැක්වර්ඩ්ස් කාලික් කලාපයේ දෙසට ක්‍රීඩකෙක් නෑ පන්දුව රැක ගන්නට. නමුත් ලකුණු දෙකක් පහසුවෙන් පිතිකරුවන් පැතුමාල් කරගද්දී ලකුණු සංඛ්‍යාව 101 බවට පත් වෙනවා. ඒ අනුව ආනන්ද විද්‍යාල කණ්ඩායම පන්දු 20යි පන්දු එකකදී අද දිනේදී පළමු ඉනිම වෙනුවෙන් ලකුණු 100 පසු කරනවා. ලකුණු 40ක් නුෂාල්ට ආයේෂ් ලකුණු 3ක් ලබාගෙන නොදවි පන්දුවට පහර දෙන්නේ. පැහැදිලිව මේ දක්වා හොඳ ලකුණු ලබාගෙන දාල වේගයක් ටෙස්ට් තරගයකටත් එහා කියපු එක්දින තරග රටාවට අනුන දල වේගයක් කිව්වොත් එතරම් වැරද්දක් මම දකින්නේ නැහැ කම්බිල. මොකද නෙත්ම එක් අවස්ථාවක හොඳ ඉදිමක් ක්‍රියාත්මක කරා ප්‍රවේගකාරී වුණා. අපිට පෙර පන්දුවේ පුනරුපණය දැක බලා ගන්න පුළුවන්. සිතුවටත් වඩා පන්දුවේ වේගය අඩාලු වුණා ඉවර. එහිදී තව පතිතය පිටේ ඉන්න සහ මැදින් ඉන්න අතර පතිත වුණා නම් පිතිකරුවට තවත් අභියෝගයක් ලක් වෙනවා. පිටේ ඉන්නේ නිවත පතිත කරොත් පිතිකරුට සෑහෙන කලින් දැකීමේ හැකියාවක් තිබෙන නිසා පිට මෑත් කරගන්නවා. ඒ නිසා තරමක අභියෝගය ඈත් වෙනවා. හොඳ පතිත කිරීම. ඒ තමයි කළ යුතු වන්නේ විශේෂයෙන් වමත් දග පන්දු යවන්න. මේ රවුන්ඩ් විකට් ආකාරයෙන් පන්දු යැවීමේදී පිටින් ඉන්න සහ මැදින් ඉන්න අතර පන්දු පතිත කරමින් පිතිකරු පෙර පාදයට කැදවිය යුතුයි. මන්ද ස්ලිප් ක්‍රීඩකෙක් සිටිනවා. පාදය පන්දුවෙන් බේරා ගන්නට ඔපිට දැමිය යුතුමයි. පසු පාදේ ක්‍රීඩා කරන්නේ සකිද හොඳ පන්දු යෑමක් දියත් කර තිබුණා. පන්දු වාර 4යි පන්දු 5යි. ඔහුගේ මෙම පන්දු යෑම තුලදී නිලකුණු පන්දු 21ක් පන්දු යෑමට අන්තර්ගත වෙනවා. රවුන්ඩ් එකට ආකාරයෙන් තමයි වැඩි වශයෙන් ඔහු පන්දු යෑම උපයෝගී කරගන්නේ දකුණත් පිතිකරුවන්ට එරෙහිව. හොඳ උපක්‍රමයක් ස්ලිප් ක්‍රීඩකෙක් සමග. පිටින් පැමිණෙන පන්දුවට එවරසු උපක්‍රමයට සාර්ථක වන්නට හැකියාවක් තිබුණේ නැහැ. උඩ පන්දුව ඉතාම හොඳින් ඔවුන් සැලසුම් කළා. විශේෂයෙන් පෙර පාදයට පිතිකරු නිරන්තරයෙන් කැදවීමේ අනතුරු එවර තරමක් ගුණට පන්දුව මුසු කරා. පිතිකරුට ආරාධනා කරා පුළුවන් නම් එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයෙක් හිසට ඉහළින් පහර දෙන්න කියලා. ඔහු උත්සාහ ගත්තේ එමයි. නමුත් එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකගේ අතටමයි පන්දුව යන්නේ. ඉතා පහසු උඩ පන්දුවක්. ඒ අනුව ආනන්ද විද්‍යාල කණ්ඩායම උගුලට අසු වුණා. දැවියන් පිතිකර බවට පත් උනේ ආයේෂ් ලකුණු 3කට දැවියන්නේ. ඒ නිසා දැන් 101යි කඩලු 3කට නුෂාල් ධර්මරත්න දැවියන්නේ. මෙතෙක් වෙලා ඉතින් හොඳින් පන්දුර පහර දුන් පිතිකරුවන් දෙදෙනාම දැන් ක්‍රීඩාගාරේ පන්දු 58කදී ලකුණු 40කට දැවියන්නේ නුෂාල් ධර්මරත්න. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action.
ලකුණු 101යි කඩ 3යි පන්දු අර 21ක් අවසන් ආනන්ද විද්‍යාලයේ ක්‍රීඩා පිටියේ සිටයි ඔබ යලිත් වරක් සජීව එකතු වන්නේ මිනිත් ප්‍රේමරත්න තරඟ 12යි ලකුණු 449 34.54යි සාමාන්‍ය වැඩිම ලකුණු 139ක් වයස අවුරුදු 18යි ඔහුගේ කියවීම ඉතාම හොඳ තත්ත්වයක් තිබෙන්නේ ඔහුගේ දත්ත කියවීම 139ක් ලබාගෙන තිබෙනවා ඉහළම ලකුණු සංඛ්‍යාව ඉතා හොඳ පිතිකරුවෙක් ආනන්දේ මුල් පෙළ පිතිකරණේ හොඳ දත්ත වාර්තා අපිට දැක බලා ගන්න ලැබුණා. ඔවුන්ගේ පිතිකරණේ සවිමත් කල්පනාව ඊටත් වඩා වැදගත් වන්නට ඕන. අපි බලමු චමජිත දෙවියන් පිළිබඳව මේ දෙවියන් පන්දුව සෑහෙන ගුණට මුසු කරනවා. ඔහු ඉන්සයිඩ් අවුට් පහරක් එල්ල ගන්න උත්සාහ ගන්නේ. නමුත් පන්දුව ස්ථානගත කිරීම තරමක අඩුව නිසාවෙන් තමයි උඩ පන්දුව ගියේ. ඔහු උත්සාහ කරා නම් ඒ සෑහෙන ඉහළින් එල්ල කරන්නට පහසුවෙන් එල්ල කරන්න තිබුණා ලොෆ්ටට් ඩ්‍රයිව් පහරක් ලෙස එක්ස්ට්‍රා කවර් ක්‍රීඩාවක හිසට ඉහළින්. පැහැදිලි වේවර අපිට දැක බලා ගන්න තිබෙනවා. ඔහු පහර සම්පූර්ණයෙන්ම ක්‍රීඩා කරන පහර සම්පූර්ණ කරා නම් උඩු අතේ සවිමත් භාවයක් සමග ඒ පහර නියමිත ආකාරයෙන් ක්‍රීඩා කරන්න ඔහුට අවකාශය තිබුණා. ඉතා හොඳ සමතතාවයක් තමයි දුවදී දෙවියාමකින් අනතුරුව දෙවිගේ නෙත්ම ඉන්න අනතුරුව සෑහෙන සැලසුම් සහගත පන්දු යාමකින් අනතුරුව නොෂාල් ධර්මරත්න දෙවි ගියා. ඒවර පියවර කිහිපයක් පැමිණ ක්‍රීඩා කරන්න උත්සාහ කරේ. දැන් මලිදේව කණ්ඩායමේ ක්‍රීඩකයන් දැඩි උද්‍යෝගයකින් යුතුව පන්දු රකින්නවා. ඔවුන් කඩලු දෙකක් ඉතා ඉක්මනින් ලබා ගත්තා මේ අවසන් පන්දු වාර කිහිපෙදී. තාම හොඳ පන්දුවක් තාම හොඳින් පන්දු පතිත කරනවා පිටිකරු පෙර පාදරේ කැදවමින් හංසිදු ඔහු මේ අන්තයෙන් ඉතා හොඳ සහායක් ලබා දෙන හැඩක් දක්වන්න ලැබෙන්නේ. මේ ඔහු යවන්නේ ඔහුගේ තුන්වන පන්දු වාරයේ. තවමත් ලකුණු 3ක් පමණයි ලබා දී තිබෙන්නේ. එවර පසු පාදයේ ග්ලාන්ස් කිරීම එක ලකුණයි පන්දු වාරයේ අවසන් 102යි කණ්ඩ 3යි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. ඒ වගේම චමදිත අපි ආනන්ද විද්‍යාලයේ ක්‍රීඩකයන් පිළිබඳව කතා කරන සිටියා ජාත්‍යන්තර නියෝජනය කළ. එහිදී බ්‍රෙන්ඩන් කුරුප්පු පිළිබඳව කතා කළ යුතුමයි. පළමු ටෙස්ට් තරගයේදී ද්විත්ව ශතකයක් ලබා ගත්තා නොදෙවි. එහිදී කඩු රකින්නෙක් ලෙසින් දින 5ෙම ක්‍රීඩා පිටියේ රැඳී සිටියා. පිටිකරුවෙක් සහ කඩු රකින්නෙක් ලෙසින් එයත් ලෝක වාර්තා බවට පත් වුණා. ඉතින් බ්‍රෙන්ඩන් කුරුප්පු ඒ වගේම අවිශ්ව ගුණවර්ධන ශ්‍රී ලංකා බිහිකල ප්‍රහාරාත්මක පිටිකරුවා චන්දික හතුරුසිංහ ඒ වගේම අපිට අවසන් කාලයේ දිනේෂ් චන්දිමාල් සෑහෙන ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩකයෙක්. සෑහෙන ක්‍රීඩකයන් ප්‍රමාණයක් සිටිනවා. අපි වරින් වර කතා කරන විශේෂයෙන් තිලාන් සමරවීර. ඒ වගේම මහේල උඩවත් සචිත්‍ර සේනානායක. නැවතත් පන්දුව ගුණට මුසු කරන්නේ. පෙර පරිදිම සකිදු උත්සාහ ගන්නවා නෞෂාල්ට එරෙහිව ක්‍රියාත්මක කළ සැලසුම නැවත ක්‍රියාත්මක කරන්නට. මේ පෙර පාරදීම ඔහු ඩ්‍රයිව් පහරක් එල්ල කරන නමුත් පිත්තේ පිටතා ක්‍රියා අසලින් පන්දු යන්නේ. ඩ්‍රයිව් කිරීම සකිදු ඔහුගේ දැන් රිද්මය හඳුනාගෙන තිබෙනවා. එයයි වැදගත් වන්නේ අනිවාර්යයෙන්ම මේ මොහොත වන විට දඟපන්දයවන්නන් දෙදෙනාගෙන් පැමිණෙන පීඩනය ඔස්සේ ඔවුන්ගේ එක් අවස්ථාවක දල ලකුණු ලබා ගැනීමේ 5ක පැවති. දැන් 4.0 ප්‍රමාණයකට දල ලකුණු ලබා ගැනීමේ වේගය පැමිණ තිබෙනවා. දඟපන්දයවන්නන් දෙදෙනාගේ සාර්ථකත්වයෙන් අපිට දැක් ගන්නට පුළුවන් මේ මොහොත වන විට. පැහැදිලිවම ඉතා හොඳින් තරගයට ප්‍රවිෂ්ඨ වී තිබෙනවා දැන් මලියදේව විද්‍යාල පන්දු යවන්නන්. නමුත් තරමක අපරික්ෂාකාරී භාවයක් තිබුණ අතර මැදදී නමුත් පන්දු රැකීමේ තරමක් ප්‍රමාද වීම නිසා ලකුණ පහසුවෙන් ලබා ගත්තා. අපි මේ පන්දු වාරයේ අනතුරුව චමුදිත කතා කරමු 1975 ප්‍රථම ලෝක කුසලානයේදී ශ්‍රී ලංකාව සහ ඕස්ට්‍රේලියාව අතර පැවති තරගය අපට ජයග්‍රහණය කිරීමට තිබූ තරගයක්.
නමුත් ඩෙනිස් ලීලි සහ ජෙෆ් තොම්සන් වැනි පන්දු යවන පන්දු යවා අපේ ක්‍රීඩකයන් ආබාධයෙන් ලක් නොකරන්නට පන්දු හිසේ වද්දා වුන් රෝහල්ගත නොකරන්නට එහිදී 1975 දී අපි ප්‍රථම ලෝක කුසලාන තරගයක් ජයග්‍රහණය කිරීමේ හැකියාව තිබුණු තරගයක් අපිට නැති වී ගියා. අපි කතා කරමු මේ පන්දු වාරයෙන් අනතුරුව. තරමක් වේගයෙන් එවර පන්දු යොමු කරන්නේ. රවුන්ඩ් ආම් විදිහට පන්දුව වේගයෙන් පිතිකරු වෙත පැමිණි. 1 ලකුණක් ලබා ගන්නවා. ඒ අනුව 23 වන පන්දු වාරයේ නිමාව 104යි කඩලු 3කට. ලකුණ 104යි කඩලු 3යි පන්දුවර 23ක නිමාව අයස් සමගින් මිනෙත් කඩුලේ රැඳී සිටින ක්‍රීඩකයින් දෙදෙනා. චමදිත් අපි කතා කරමින් සිටියේ මේ පන්දුවාරදී කතා කරමු කියලා කිව්වේ 1975 දී ශ්‍රී ලංකාව සෑහෙන කුඩා රටක් ක්‍රිකට් ක්‍රීඩාවට අලුත්ම රටක්. ඒ නිසාවෙන් හැමෝම ශ්‍රී ලංකාව පිළිබඳව හඳුනාගත්තේ 1975 ලෝක කුසලාන තරගාවලියේදී. එෙහිදී ප්‍රබල ඕස්ට්‍රේලියාවට එරෙහිව ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රීඩා කරපු විදිය අද්විතීය බව අදටත් බොහෝ දෙනා පවසනවා. ඉතින් එෙහිදී සුනිල් වෙත්තමුනි සහ දුලිප් මෙන්ඩිස්ගේ ශරීරයේ නැත්නම් ඔහුගේ හිසේ පන්දුව නොවදින්නට එම තරගයේ ජයග්‍රහණය කිරීමට තිබුණා. ඒ නිසා මේ අමරණීය අවස්ථාව ගිලිහි ගියා. මතක් කළ යුතුයි සුනිල් වෙත්තමුනි ක්‍රීඩා කළ ඉනිම මේ ආනන්ද විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩා කළපු ක්‍රීඩකයෙක් සුනිල් වෙත්තමුනි. ඒ නිසාවෙන් අපි කතා කරේ මේ තරගයේ වැදගත්කම සමග ඔවුන් ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාවට කෙතරම් දෙයක් කළාද කියලා. ඉතින් නිසාවෙන් ආනන්ද විද්‍යාලය සහ මලියදේව විද්‍යාලයේ මේ ජාතික තලයේ ක්‍රීඩකයන් බිහි කරමින් ක්‍රිකට් ක්‍රීඩාවට අනූපමය සේවයක් කරපු පාසල් දෙකක්. එක්ස්ලික් ක්‍රීඩකයෙකු සහිතයි ෆෝර්ඩ් ෂොට්ලර්ගේ පන්දු රකින්නෙකු සමගින් හසින්තු ක්‍රියාත්මක වන්නේ. ඔහුගේ 4 වන පන්දු වාරයේ මෙහි මොතේ තමත් ලකුණු 4ක් පමණයි. ආනන්ද විද්‍යාලයට එරෙහිව ඔවුන් ලබාගෙන තිබෙන්නේ. එවර පෙර පාදේ ක්‍රීඩා කරන්නේ විශේෂයෙන්ම කම්බල අපි මතක් කර යුතුයි. ඒ වගේම තමයි මේ දිනවල ක්‍රිකට් ක්‍රීඩාවෙන් ශ්‍රී ලංකා ක්‍රිකට් ක්ෂේත්‍රයේ බොහොම කාර්යබහුල වකවානුවක් ශ්‍රී ලංකා නැගින කණ්ඩායම මේ දිනවල එංගලන්තයේ සංචාරයක සිටින්නේ. ඊයේ සිව් දින තරගයේ ආරම්භයත් සිදු වුණා. ඒ පිළිබඳවත් අපි අනිවාර්යයෙන්ම මතක් කර යුතුයි. ඉතා හොඳින් ඔවුන් දැන් තනතිරුවේ ස්වභාවය හඳුනාගෙන පන්දුවේ වේගයත් ඉතා හොඳින් පාලනය කරමින් පන්දු යවනවා. ඔහුට අපි දකිනවා තනතිරුවට පන්දුව යැවීමේදී දග හැවෙන ඉඩ ලබා දී යුතුයි. වේගෙන් පන්දු යැවුවොත් පිටිකරුට පහසු වෙනවා. ඒ නිසාවෙන් මේ තනතිරුවේ දග හැවෙන ස්වභාවය දග හැවෙන ප්‍රමාණය හඳුනාගෙන ඉතා හොඳින් පන්දු යවනවා හසිදු සහ සකිදු. නැවතත් පෙර පාරදී මිතාම හොඳ පන්දුවක්. නෙත්ම සහ නුෂාල් පන්දුර පහර දෙන විට ඉතා ඉහළ දල වේගයක් තිබුණා. පන්දු වාරයට 6කට ආසන්න දල වේගයක් රඳවා ගැනීම උන් පන්දුර පහර දුන්නේ. දැන් ඔවුන්ගේ කඩළු දැවියාමත් සමග ලකුණු ලබා ගැනීමේ වේගය සෑහෙන අඩාල වී තිබෙනවා. පැහැදිලිව මේ තරඟ රටාවට අනුව ඔවුන් දෙදෙනා ඊට ඉහළව ගියා වූ ලකුණු ලබාගෙන වේගයක් පවත්වා ගත්තේ. නමුත් මොවුන් දෙදෙනා දැන් යම් පීඩනයක් තිබුණත් එය හසුරුවා ගත්තා. මේ මොහොත වන තෙක් පන්දු වාරයේ නිමයි 104 කණ්ඩු 3යි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. ලකුණු 104යි කණ්ඩු 3යි පන්දු වාර 24ක් අවසානයේදී ඔබ සඳහන් කරා කමිල ඒ අතරතුර මා කියන්නම් කාරණාව මේ අපිට දැක බලා ගන්න පුළුවන් මේ ආනන්ද විද්‍යාලයේ බොහෝ විට වයස අවුරුදු 15න් 15 නැත්නම් 13න් 15 ක්‍රීඩකින් වන්නට පුළුවන්. ක්‍රිකට් පුහුණු පාසලේ වැඩ කටයුතු තමයි අපි දකින්නේ. මේ ආනන්ද විද්‍යාලයේ පුහුණුකරුවන් සමගින් කරනවා. තාම හොඳ පන්දුවක් සකිදු එවර පෙර පාදයට පිටිකරු පැමිණෙනවා. නමුත් ඊටාම ආසන්න අවස්ථාවක්. තාම හොඳ පන්දු යැවීමක්. අපිට පුනරූපණය දැක බලා ගන්නට පුළුවන්. එවර පිත්ත පැමිණෙන මාර්ගය පිළිබඳ චකිතයක් තිබුණා එවර. ඒ වගේම පන්දුවේ
වේගයේ අඩාල වීමක් අපිට දැක බලා ගන්න තිබුණා පෙර පාදේ. මම සඳහන් කරන්නට ගියේ ඔබ 1975 ලෝක කුසලානේ ශ්‍රී ලංකාව වෙනුවෙන් සුවිශේෂී දායකත්වයක් ලබා දුන්න ආනන්දියෙක් ගැන සඳහන් කරේ. ඒ වගේම තවත් ආනන්දියෙක් පිළිබඳව අප අමතක නොකළ යුතුම කාරණාවක් සඳහන් කරමු මේ පන්දු වෙන අනතුරුම. පියවර කිහිප පැමිණෙන්නේ 1996 විල්ස් ලෝක කුසලානේ ජයග්‍රහණය නියමුවා අර්ජුන රණතුංග පිළිබඳව අප සඳහන් කළ යුතුයි. ශ්‍රී ලංකා ක්‍රිකට් ක්ෂේත්‍රය වෙනස්ම මාවතකට රැගෙන ගියා. ඔහුගේ ආගමනය සහ ඔහුගේ නායකත්වය තුළින් ක්‍රිකට් ක්‍රීඩාව ලෝකයේ තුල කැපී පෙනෙන තත්ත්වයකට ගෙනීමට හැකියාවක් ලැබුණ ඉල්ලීමක් කරනවා ඉවර ප්‍රබලන්දමේ. ඉල්ලීමක් කරනවා නමුත් පන්දු රකින්න මුල් අවස්ථාවේදී මේ ඉල්ලීම කළේ නැහැ. කඩුල්ල පසුපස සිට කඩුල්ල රකින්න ක්‍රීඩකයාත් තරමක් ප්‍රමාද වී ඉල්ලීම කරන්නේ. ඒ නිසා වෙන්න පහසුයි විනිශ්චයකරුවෙක් ලෙසින් සිටින මැද්දේ සිටින කෙනාට එය හසුරුවා ගන්නට පීඩනය අවම වෙනවා. නැවතත් පෙර පරිදිමයි තාම හොඳ පන්දු යැවීමක්. තාම හොඳින් පන්දු යවනවා සංකිදු. මැනවින් වේග පාලනය සහ පතිතය ඔහු හසු කරගෙන තිබෙන අන්තිම පන්දු තුනම එකම වගේ. තරමක් වේගෙන් පන්දු යවුවේ. පන්දු වාරයක නිමාව පන්දු වාර 25ක් දැන් අවසන්. ලකුණු 104ක් ආනන්ද විද්‍යාලයට කඩලු 3ක් දැවි. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. කසිය 4 කන්ඩ 3යි පන්දු වාර 25ක නිමාව ආයේෂ් සමගින් මිනෙත් ප්‍රතිකරණය මේ මොහොතේ යෙදෙන්නේ ආනන්දේ වෙන ක්‍රීඩකයෙකු සහිතයි. පියවර කිහිපයක් ඉදිරියට පැමිණෙවර ක්‍රීඩා කිරීම. ඊටම හොඳයි ශාමුදිත මේ ඉදිරියට පැමිණීම ද කැවිනට මත්තෙන් පැමිණියොත් ඔහුට පහසුවක් වෙනවා පන්දුර පහර දීමේදී. ද කැවීම අවම කරගෙන පන්දුර පහර දීමේ හැකියාවක් තිබෙනවා. නමුත් ඒ ඊටම ප්‍රවේශමින් ඊටම හොඳින් කළ යුතු අවස්ථාවක් පිටිකරුවා. ඉල්ලීමක් නමුත් පාදේ පසු පාදේ වදින ආකාරයක් දක්වන්න ලැබුණේ. බලමු විනිශ්චයකරුතුමා එය පිත්තේ වැදී ගිය ලකුණද නැහැ. පාද ලකුණක් ලෙසින් සඳහන් කරනවා. ඕවිට අපි දග කැවෙන්නේ පායිනෙන් ඉවතට විය හැකි. අපිට දැක බලා ගන්න පුළුවන් නෙවර පුනරූපණය පැහැදිලි දග කැවීම පායිනෙන් ඉවත. නමුත් ඒ වගේම ඉහළයි පන්දුව පාදේ වදින කොටස. තහොන් තීරණයක් ඉවර පසුපාදේ ක්‍රීඩා කරන්නේ දැන් දඟ කැවීම අවම කරගන්නට කියා මොවුන් දෙදෙනා ඉදිරියට පැමිණ ක්‍රීඩා කළහොත් ඔවුන්ට අනතුරක් සිදුවන්නට පුළුවන්. මොකද මොවුන්ගේ දඟ කැවීම පිළිෙන දෙසට යම් තාක් දුරකට වැඩි බවක් අපිට දැක බලා ගන්න තිබුණා. මා විශේෂයෙන් ආයේෂ් පන්දුර පහර දෙන විට නිරීක්ෂණය කරපු දෙයක් තමයි චමුදිත. ඔහු පසුපාදයේ යන ප්‍රමාණය වැඩි. ඒ නිසා වෙන්න මේ දගපන්දු යාවනන් හමුවේ පසුපාදයට යෑම එතනම් නුවරට හුණු නැහැ. මේ පසුපාදයට යාම තුලින් ඔහු පීඩනයකට ලක් වෙන ආකාරයක් තමයි මා දුටුවේ. මන්ද පන්දු 31කදී තවමත් ලකුණු 5ක් පමණයි ලබා තිබෙන්නේ. පීඩනය ඔහු වෙත ඔහු යොමු කර ගන්නවා මේ පසුපාදයට යාම සමගින්. ඊටම අගනා සහායක් ලබා දෙනවා හසිදු. ඔහු පන්දු වාර දැන් 4යි පන්දු 5ක් ක්‍රියාත්මක කරමින් ලකුණු 4ක් පමණ ලබා දී තිබෙන්නේ. ඊටම හොඳින් පන්දු යවනවා. ඉවර පෙර පාදයට පැමිණෙන්නේ පන්දු වාරය අවසන් 105 කන්ඩ 3යි ආනන්දය. සෙන්පති GW රාජපක්ෂ ක්‍රීඩාංගණයේ සිට ද papare.com ඔස්සේ ඔබ ගෙනෙන සජීව විකාශයත් සමගිනුයි ඔබ යලිත් එක්ව සිටින්නේ. මේ ක්‍රීඩා පිටිය මේ නමින් නම් කිරීමට මුලික වූ සුවිශේෂී පුද්ගලයෙක් ලෙස
මොහු පිළිබඳ යමක් සඳහන් කිරීමක් සිදු කළ යුතුයි. සඳහන් කරමු සකින්දු යලිත් වරක් පන්දුවේ මේ කාර්යයේ පෙර පාදේ ක්‍රීඩා කරන්නේ කොළඹ ආනන්දය වෙනුවෙන් සුවිශේෂී වූ මෙහෙයක් සිදු කරන ලද පුද්ගලයෙකු වශයෙන් අපට සෙන්පති ජී.ඩබ්ලිව් රාජපක්ෂ මහතා හඳුන්වා දෙන්නට පුළුවන්. පාසල් ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන් 80 දශකයේ තුල කොළඹ ආනන්දයට මහඟු දායකත්වයක් ලබා දුන්නා. එවර පියවර කිහිපයක් ඇඳවන දඟ කැවීමත් සමගින් ඔහු ක්‍රීඩා කරන්නට ගියේ පීඩනයට හසු වූවා සකින්දුගේ එවර. ඔව් එම කඩුල්ල සකිදු ලබාගත්තත් විශේෂයෙන් එහි අනිවාර්ය ගෞරවය හිමි යුතුයි අනිත් අන්තයෙන් පන්දු යවූ ක්‍රීඩකයා හසිදුට ඔහු ලබා දුන් පීඩනයේ හමුවේ තමයි මේ පිතිකරු ඉදිරියට එන්නේ. තාම හොඳ පන්දුවක්. නමුත් ඒ පීඩනයේ හමුවේ ලකුණු නොලැබී යාම තුළ ලකුණු ලබා ගන්න උත්සාහ කිරීම තුළ තමයි දැවී යන්නේ මිනිත්. ඒ අනුව සකිදු මෙම තරගයේදී ලබා ගන්න දෙවන කඩුල්ලත් සමග ආනන්ද විද්‍යාලය කණ්ඩායමේ හතරවන කඩුල්ලයි දැවී යන්නේ. පිතිකරුවා මිනිත් ප්‍රේමරත්න ලකුණු 1කට පන්දු 11කදී දැවී යන්නේ. එවර පිතිකරුවාට සිදු කාරණය පිළිබඳ යමක් කිවහොත් කමිල දඟ කැවීමක් එවර වැඩි වශයෙන් තිබුණා. ඔහුට මාවත ගැන අවබෝධයක් තිබුණේ නැහැ. ඔහු ස්ට්‍රේට් ඩ්‍රයිව් පාරකට වගේ අනාකාරයක් තමයි අප දුටුවේ. අවබෝධය තිබුණේ නැහැ. මොකද සෑම මොහොතකදීම මොවුන් දෙදෙනා හොඳ ගෝරට මුසු කරමින් දඟ කැවීමක් ලබා ගන්න තමයි උත්සාහ කරන්නේ මේ පන්දේවන්න දෙදෙනා. නව පිතිකරුවා ඉරුත් ගිම්ෂාන් තරග 12කදී ලකුණු 470ක් ලබාගෙන තිබෙනවා. ඔහු ශතකයක් ලබාගත් පිතිකරුවෙක්. සාමාන්‍ය ඊටම හොඳ සාමාන්‍යයක් 36.5ක් කිරීමකදී. ඒ නිසා වෙන්නේ යමක් කළ හැකි ඔවුන්ගේ ප්‍රබල පිතිකරුවෙක් ඉරුත් ගිම්ෂාන් දැන් ඔහු සතුව ලොකු වගකීමක් තිබෙනවා. ආනන්ද ඉරීම ගොඩනැංවීම සඳහා. කඩලු 4ක් ලකුණු 105කට. එහි පුනරූපණය අපි බලන විට අපි කතා කරමු මේ බලන්න විශේෂයෙන් තාක්ෂණික දුර්වලතාවයක් විශේෂයෙන් දඟ කැවෙන පන්දුව පිතිකරුවෙන් ඉවතර දඟ කැවීම නිසා ඔහු එල්ල කළ යුතු වන්නේ පන්දුව එක්ස්ට්‍රා කව කලාපයට ඉහළින් නමුත් ඔහු උත්සාහ ගන්නේ ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්න. ඒ නිසාවෙන් දඟ කැවෙන පන්දුව විශේෂයෙන් කඩුල්ල පසුවසට යෑමේ ප්‍රවණතාවය සහ ඉඩකඩ වැඩි ස්ටම්ප් කිරීම ලක් කිරීමේ ඉඩකඩ වැඩි. ඉරුත් ගිම්ෂාන් මෙම තරගයේදී පිතිකරණාංශයේ පහලින් පැමිණ තිබෙන්නේ පෙර තරගයේදී ආරම්භක පිතිකරුවෙකු වශයෙන් තමයි නුෂාල් සමගින් පැමිණ තිබෙන්නේ. පෙර තරගයේදී ලකුණු 37ක් රාජකීය විද්‍යාලයට හිටු ලබා ගත්තා. පන්දු 79ක් තුලදී අද වෙනස්ම උපක්‍රමයක යන ආකාරයක් අපිට පෙනෙන්නේ. අපි කතා කරන ඉස්සර චමදිත උදෑසනත් විශේෂයෙන් රගපන්දු යවන අනිවාර්යයෙන් මේ තරගයේ මුළුල්ලේ කණ්ඩායම් දෙකේම අනිවාර්යෙන් ඔවුන් තමයි දස්කම් දක්වන්නේ කියලා විශේෂයෙන් මේ තනතිරුවේ තිබු ස්වභාවය අනුව විශේෂයෙන් දඟපන්දු යවන්නන්ට ඉතාම උචිත තනතිරුවක්. එවර ඉක්මන් ලකුණක් සඳහා අන්තේ මාරු කරගන්නවා. පසු ආවරණය සාර්ථකයි. හැබැයි නෙත්ම කඩුල්ල හිටියනම් ඔයිට වඩා කතාව බොහොමයෙන් වෙනස් වන්නට තිබුණා. ඒ තමයි බොහෝ විට තරගයක් වෙනස් වන්නේ විශේෂයෙන් දුවද්දි දැවියාමකින් බව අප බොහෝ තරගවලදී දැක තිබෙනවා. අනවශ්‍ය කලබලයකින් ලබාගත් ලකුණක් නිසාවෙන් තමයි මේ තරගයේ මේ දක්වා 106කට කඩලු 4ක් සීමාවට පැමිණ තිබෙන්නේ. නැත්නම් ඔවුන් ඉතා හොඳින් පන්දුර පහර දීමින් සිටියා. ලකුණු 101යි එක් කඩුල්ලකට තිබුණේ නෙත්ම දැවී යන විට. ඉන්න අනතුරුව කඩලු දැවී ගියා ඉතා ඉක්මනින්. කාලගුණ යම් ආකාරයකින් සෞම්‍ය වීමක් මේ මොහොතේදී සිදුවී තිබෙන ආකාරයක් අපට සඳහන් කරන්නට පුළුවන්. විනිශ්චයකරුවන්ට එතරම් පීඩනයක් නැහැ මේ දක්වා. පිතිකරුවන් තමන්ගේ කාර්ය ඉටු කිරීමේදී ඔවුන් දැවී යන ආකාරය දෙස බැලුවම එතරම් පීඩනයක් නැහැ තවමත් විනිශ්චයකරුවන්ට. මම ලකුණක් පිටේ ඇතුළත අග්‍රේ පන්දු වදින්නේ. ෂොට් ෆයිනල් එක කලාපයට ලකුණු 107යි දැන් පන්දු වර 27ක් අවසන්. ආයේෂ් ලකුණු 6ක් නොදවි විරුත් ලකුණු 1ක් ලබාගෙන ක්‍රීඩා කරන්නේ. Well and truly back to the grounds. Papare.com bringing you these live and exclusive pictures of the school cricket season.
This is the Ananda College versus Maliyadeva College Kurunegala ground match happening here in Colombo. Two left-arm spinners in operation for Maliyadeva, who have pulled back the game in the favour of the Maliyadeva team. They did get off to a good start on the college after having won the toss and chosen to bat first. But now, suddenly, Maliyadeva have pulled back with those two quick wickets, sending the two set batsmen back into the hut, and Ayesh and Iruth, the two new batters, will have to do a repair job here for Ananda College. Flighted delivery, that's beautifully bowled, beat him with the flight, and then the ball turned, hits those bails, and the batter Ayesh, after having stood there for 36 deliveries, completely bamboozled by what has been a superb spell. Look at that, flight, turn, hits his pad and straight onto the stumps. He basically put the ball onto his stumps with his pads. So Ayesh Shashmilal goes for 6 of 37 deliveries. Five wickets down, Ananda College losing half their side for just 107. They were looking really good this morning at 97 for 2 at one point. Suddenly now, over the last few overs, the spinners have come in and taken total control here for Maliyadeva College. This has been a really good show by the spinners of Maliyadeva. The fast bowlers struggled in the morning, but these two spinners, Hasindu and Sakindu, Hasindu especially with that economy rate, 5 overs plus, just given away 4 runs, and now this wicket. Been a lovely performance by them. Hansa Jayasinghe, the new batsman, 12 matches, scored 495 runs with a best score of 68, averaging 29 with the bat, strike rate of 71. Anand in a spot of bother at the moment, winning the toss and doing the right thing, electing to bat first. Now the spinners are taking control. Samir. How many times in a school match have we said this, Michael Adams? Spinners taking control in the middle overs, making life very difficult for the batters on tracks like this. You predicted it, didn't you, early morning out there? You said it will take some turn a little later on, and you're spot on. Batsmen have really struggled to read the spinners. Actually, I thought just after lunch we would see some turn, but seeing turn even before lunch. Right then, Hansaja and Iruth have a job to do here for Ananda College. Lower order batters, they'll have to make sure they try and stick together a partnership at least until lunch, make sure they don't lose a wicket, and then from there assess the situation. I'm sure their coach and the management will have some choice words for the batters for the way they've taken on the spinners here. Maliyadeva, on the other hand, will be a happy bunch. They've recovered well from that expensive start that they gave away with their fast bowlers. Over the wicket now. Slightly fastish and flattish delivery. Or running down to the boundary. Just nudge, just pull back in few meters, few steps, I would say, Samir. Yeah, that speaks about this outfield, doesn't it? Just a small faint edge, and it just travels so quick. Feel they had to give it a real chase there. Did manage to pull it back. But this is what you see. You want to see an even contest. Even in this level, you want a good contest between bat and ball. Right now, they were giving the home boys, the Colombo boys, a tough time. And the ball a bit fastish to the left hand. Again needs to bring him on that front foot. So, and another over gone. It's 28 gone. Anand 110 for 5.
Sakindu has picked up a couple of wickets and he'll continue here. Oh, that's a lot of turn there. You were right, Michael. It's turning quite a bit now. Sakindu has been on the money, has troubled the batters quite a bit, and here Hansaja, as soon as he's walked in now, he'll have to have his technique perfect to be able to play this. That one keeping low. So not only turn, ball keeping low. That's going to be a bit of a worry for the batsman to come. Punched off the back foot down to the fielder at long on. Can get a single. He'll be happy, Hansaja. Get off the mark on a track like this. Your priority is always to try and push the ball into the gaps. Keep ticking that scoreboard. Keep getting out as much as possible. Try to get to the non-striker's end. This is a left-hand, right-hand combination. Iruth being a left-hander. Nice to see the kind of ploy that Sakindu will have. His partner there, Harindu, decided to bowl over the wicket to the left-hander. Let's see what Sakindu decides to do here. Yes, he too will come over. This fall of wickets, Samir, 2 for 91 and suddenly now 5 for 107. Probably 2 for 101 at one point. And now it's 5 for 107. So just 5 runs and 3 wickets in that space. Yeah, actually it was 1 for 91 basically, and then... Yes. Quite disappointing, honestly, from Ananda's perspective. We've been told that they've been playing a lot of cricket recently, so their batsmen must be in some decent touch. But it is a new challenge for these young batters in the lower order. Again, good flight. They are very hard for the batter to read once it's above your eye level, Michael. You have to sort of adjust your eyes, adjust your line of sight when the ball comes from that high. Now the over completed. And Nelson, 111 for 5. The Hasidu-Sakindu partnership for Maliyadeva going very well here. The bowling partnership is what I'm referring to. That's cut away nicely, but straight to the fielder. Didn't turn much, went straight on with the arm. Looks like a decent bat, Hansaja. When you talk about the partnerships, now if you see Hasindu, he's bowling in 7th over and just given away 7 runs. So he's keeping it tight, helping his partner to get the wickets from the other end. That's nicely played off the back foot. Didn't try to hit it too hard. Just made sure he got some bat onto it, and that's trickled away to the boundary. The fielder at point unable to cut it off. There is no third man, it looks like. Attacking fielders in front of the batter. A slip over there, too far away from him too. So don't mind that, Hansaja. Boundary to sort of break the shackles that they're in. Gone into a shell, the Ananda batters. They might want a couple of these going their way, so that they can get the momentum of this game back in their favour. You were talking about bowling partnerships, Michael. Interestingly, for the 29 overs bowled, 14 boundaries and a 6. So we've seen everything. So we've seen a run out as well. The captain being run out. Everything in this match. There was a flurry of boundaries early on in the day. Some of them some good shots and some of them through the edges. This is very good bowling from Hasindu. He's flighting it up, loving the batsman, inviting the batter to come forward and try and drive him. We're talking about bowling partnerships, Michael. It's so important that from the two sides, one bowler looks to always apply pressure on the batter with those dot deliveries, and allows his partner from the other end to be able to pick up wickets because of that pressure. And you should be able to understand the match situation. Like if your partner is getting wickets, you don't need to try to do the same thing.
just, keep the pressure on and make it hard for the batsman. At the end of the day, you need wickets. Need to get a side all out. Oh, that's gone over the slip fielder. For a moment, the fielder there thought he had another opportunity. It was too close for Hansaja to cut, but he went for the shot anyway. Picked up the shoulder of the bat, I think, and went over the slip fielder. I would consider that a half chance. Yes, top part of the bat, the top edge. No, it was nowhere. He was nowhere near the ball. I think it had already passed him when he got his hands up. By the time he realized that the ball went over him. It was lucky that it was not a bit low because it hit him on his head. Absolutely, absolutely. So living dangerously, these two batters. Spinners have really tangled a web around the Ananda batters here. Hasindu and Sakindu. They were going at over 6 per over at one time Ananda College, and suddenly now their run rate has dropped down to less than 4 and over. Right then, this is what happened last week. Royal College versus Ananda College. Royal College won the toss, decided to bat first and put up a mammoth 404 for 6. Sadisha Rajapaksa, not a new name for a lot of Sri Lankans who have been following the under-19s. 166 for him. It was played here, if I'm not wrong. Good batting track. Just 3 days ago, to be exact. It was played on Wednesday and Thursday. This pitch getting 1 day's rest and back in action. So this is basically a 3rd day wicket. The bit of rolling done on it. Explains all the turn, doesn't it? There might have been some cracks which have opened up probably now after that initial spell of fast bowlers, and now the spinners making full use of it for Maliyadeva College. Again on the back foot, living dangerously here, these two batters. Haven't seen very convincing footwork from these two, cutting balls that are too close to be cut and then hanging on to the back foot. They're not sure what they want to do. Just waiting and seeing what the ball is doing. So you'll have to be careful going on the back foot, opening his stumps just to defend. You've got to have very good technique to be able to play on tracks like this against spinners of this quality. 2 left armers in operation. Very useful asset, aren't they, left arm spinners? Every team, every school would want to have one. Even if it's half good, gets you wickets very regularly. Left arm spinner and also even a leg spinner. Right arm leg spinner can be a menace. Can pitch it well. That's another wicket taken this time. We were talking about how the batters have been trying to cut deliveries that are too close to them. And here's another perfect example. Iruth hanging on to his back foot, allowing the ball to come to him, trying to punch that off the back foot. Gets nothing but the outside edge, and the field had slipped. That was a brilliant catch. Look at that. Too close to cut again. The anticipation from the slip fielder was what was impressive by him. He knew the ball was coming towards him and caught it at head height. Another wicket for Ananda College. So he looked gone. Well, that should have played it down so that it would have been hard for the slip fielder, but going with his shot. Iruk Gimshan gone for 3 of 14 and Ananda 119 for 6. So the new batsman Shakti walking in, win the toss, and you decided to bat. Don't think this was the plan. They would have wanted to be maybe 1 or 2 wickets down at lunch. Got it all wrong. Shakti Udara has played 5 matches. Not a lot of runs, just 33 runs, highest being 14. Coming to bat at number 8. Probably a very long bowling lineup for Ananda College if they've lost 6 wickets and already with their bowlers coming out to bat. But Shakti will need a lot of Shakti here to be able to resurrect this innings for Ananda College alongside his mate Hansaja. Let's see what he has to offer to his batting team. He'll have to bring out all his batting skills today.
This time it's cut, and again it's straight to the fielder. So very good field placement by the spinner here. He knows that he might drift outside the off stump once in a while. So he's packed the off stump, packed the offside field. Another look at that wicket, Michael. Let me allow you to explain what happened there. That he just played it late, but should have played it with a straighter bat, maybe, like you said earlier. Just nudged it towards the offside. Try to be a little too smart. Nothing wrong with the shot if you could have kept it down. No control of it with the turn and a good catch there in the slips. Pushed it faster this time, Hasindu, and Hansaja rocked back onto the back foot very early, saw it coming, it was short. All he had to do was get some good bat onto that, and that's run away for a welcome boundary. So Hansaja now, suddenly, with those 2 boundaries that he's got in the last couple of overs, looks like he wants to do something for his team here. And he's going to hold the key if Ananda College are to come out of this rut that they're in. Well, that was ranked short ball, wide outside the off stump. Can't ask anything better than that. It needs to be a little more consistent. And back on line, Hasindu. After a rare off delivery, he's back on that probing line and length. And despite our score line, I think we've got 1 more delivery to go in this over. Full, and I think there was 1 bump, wasn't it? Yes, yeah, it was 1 bump. It was on the bounce. We've got 1 more delivery to go then. Bit of a technical issue with our graphics. We'll get that right. Swept, and swept very fine. There is a fielder down at deep mid wicket. I'm not sure if he can cut it off. No, he cannot. And this field, in fact, the ball does stop. Some very heavy grass over there at that one area of the ground that is a bit bushy, that slows down the speed of the delivery, speed of the ball, which was going quite fast initially. So they get a couple of runs anyway. End of the over, Ananda College 123 for 6. So we see extended overs for the spinners. Well, they've done all the work. Yeah, not surprising on a typical Sri Lankan school wicket. You expect the spinners to be doing all the majority work for the bowling team. It's always been the case for so many years now, even at a place like Ananda over here. A much better field with that close catcher in. Needs to just keep it up there, bring him on the front foot. Hope for some turn. Slip coming into place. What I like about these 2 bowlers, Michael, is that they aren't afraid to flight it to the batsman. They know that right now on the back foot, this batting team, and they're inviting the batter that, look, I'm not going to give you free deliveries. I'm giving you all the flight. Try and hit me if you can. Look at that. All the flight in the world. Enough time for the batter. If you have the strength, try and hit me. And I think that's a lot of confidence on the part of the bowlers to be able to do that. And all credit to the Ananda keeper. The man on 17, he's still crowding him. It's not the new man on strike, so man who is in, but still putting some pressure on him. I think that's a good tactic, because most keepers will, try to give the single and get the new man in. But if you can get the man on strike who is in, you have a better chance. Better chance of wrapping up before lunch? Asking for too much. Well, 4 wickets to go, and the way these batters have batted so far, anything is possible. But Hansaja seemed to have got good measure of this track, at least for now. He has employed that sweep shot quite well. And that ends the 33rd over very quickly, in fact, 127 for 6.
Overs going at a rapid pace. Hansaja will keep strike here after a couple of good-looking shots in the previous over. He seemed to be the most suited batter to take on these spinners. It looked good and solid so far. It's too early to tell. 18 of 23. Yes, from the way he's playing, those nudges down the leg side and on the offside, he seems to be reading the field well, picking up those singles and twos. That's what they need to do here now. Ananda College, not look for those flash shots, tire the bowlers down, get those ones and twos, make sure his tail ender Shakti hangs on with him, farm as much strike as possible for Hansaja. Just that I think the bowlers need to be more consistent. You know, you just can't give the singles or the twos away odd boundary. Even though they're 6 wickets down, the score is also 129. Again down the leg side, he will take a single, which means the new batter Shakti will be on strike. And looking at his stats, we know for a fact that he's not one of Ananda's best batters, and therefore Maliyadeva will want to apply that added pressure on him. We're not seeing much of a change in the field. It's the same catcher close to the batter on the leg side. There is a slip in place. I wouldn't mind a similar catcher on the offside as well, because it's a left arm spin. It'll be spinning away from him. Yeah, that was his first delivery phase. So, like you said, another close-in catch on the off just to be in his face. And like you said, Shakti will need a lot of Shakti. Mental Shakti, I would say, at the moment. Not the strength Shakti. Navid Nawaz, the new assistant head coach for Sri Lanka, he very clearly said in the first press conference, he said, listen, cricket, 60% of it is a mental game. You can have all the skills in the world, but if your upstairs is not right, then the entire building can collapse. 34 overs completed, 130 for 6. But he has a lot of experience. Talking about Navid Nawaz, also coached the Bangladesh under-19 to a World Cup championship. And like very rightly said, 60%, I would say even more than 60% is a mental game. You need the skills, but mentally you need to be strong, tough and smart. I'll tell you what, this Hansaja is one of those smart blokes. He's read the bowling very well so far. Sakindu offering a full delivery on the offside, and Hansaja equal to the task, putting a long stride forward and caressing that in the gap between cover and extra cover for a very nice looking boundary here. So he holds the key here for Ananda College if they are to resurrect this innings and give it some sort of respectability. Well, I think, Samir, looking at what has happened so far, I think Anand have just thrown it away. It's not that it has been unplayable bowling or something like that. You can see there again now they give the boundary and then they give a single. So it's not just dot balls. But irresponsible batting, I would say, by Ananda, that they've got themselves into this situation. 130 odd for 6. I suppose it started with that run out, wasn't it? The second wicket partnership was developing quite well. They were playing some good shots. They looked good, Nethma and Nushal. But you're right, yes, they've played some very ordinary looking shots. Oh, they have some hope in the form of Hansaja. He, like I said, holds the key for Ananda College. 134 for 6. I'm sure they'll be looking at anything above 250 they'll take from this situation that they're in. Yeah, if you look at this ground generally, that's just a pass score. It'll take some betting now if they have to get to 250. Yeah, I'd love to see another catcher for this new bloke, Shakti. I think the Maliyadeva captain may be missing a trick here. There's a slip, yes, there's a field catcher on the offside, but one more, just to be in his face, like you said. Apply the pressure on the new batter. That's how you're going to keep picking up those wickets. They've done well so far, but
It's important that they don't lose their hands, lose their foot from the gas. Oh, that's turned. So there's a couple of spots on this pitch that's allowing the ball to take that kind of turn, isn't it? I think with that, the umpires have decided that 35 overs are good enough for us to go get some lunch at this session. So end of the first session here. Ananda College, having won the toss and choosing to bat first, started off quite well, were 97 for 1 at one point, but after that the spinners of Maliyadeva College, who've made the journey all the way from Kurunegala this morning, despite losing a lot of sleep, seem to have put the Ananda batters to sleep. Yeah, definitely. They'll be the happier team after losing the toss. Had a chat to one of their guys and they said they've also wanted to bat first. I think they'll be happy now, having picked up 6 wickets. It was a good track in the morning. It's been a good effort by these boys, the Maliyadeva boys. They were put into field in the hot sun this morning. Let's not forget how humid Colombo has been over the last few days, and today is no exception. Yes, there's a slight breeze on the ground, but yet the humidity levels are very high. You can see from the boys. But they've put in a very good effort. They were down and out in the first few overs. Their pacers weren't up to the mark. The batters got off to a really good start. But the spinners, Sakindu and Hasindu, picked up 3 wickets and 2 wickets and a run out. And that has resulted in Ananda College being at 135 for 6, with Hansaja not out on 26. Shakti still to get off the mark. So there we see the Ananda College batting card. Akshita gone for 11, Nushal 40, Netna 42. That was that main partnership there, and then all hell broke loose. IS 6, Minet just 1, and Hero 3. Hansaja has done a lot, 26 not out, or 27 deliveries, just 6 extras of 35 overs, 135 for 6. Maliyadeva started off poorly with their fast bowlers. Guyana was a little bit expensive, 6 overs, 1 for 35. Jayamina was economical but couldn't pick up a wicket. But then it's the spinners there. Sakindu, Hasindu, these are the 2 spinners that have really wreaked havoc with those very economical spells, and more importantly, Sakindu picking up those 3 wickets. Charuka with just a couple of overs, not probably finding his rhythm, giving away 19 runs. And this bowling performance from Maliyadeva is something that they'll want to continue even after lunch. Take a look at the highlights, Samir, for this session. See a few boundaries at the start of the innings. They were all over the place. And that was the first wicket, edge to slip. That one went through the slips. Few more runs been scored from the 2 highest scorers of the day so far. Beautiful shot there. I mean, that was a nice cut. Yeah, we saw the fast bowlers starting off very well, but they sort of lost their mojo. Second, third over of their spells onwards. They made it very easy for the batsmen. They gave away too many full deliveries. Then came the spinners. Yes, initially they too went for a few runs, especially the third bowler Charuka. Gave away a couple of freebies to the batters, short deliveries, making full use. Fast bowlers kept going for runs despite that good starting spell. And then came the spinners. Started off all the damage that Ananda College have got themselves into. Still a few good looking shots. There's a few edges here and there, some close calls, couple of half chances put down. Run out. This is what started off the collapse, didn't it? An unnecessary call for a run there. That was ball watching, Samir. Easy take there for the fielder at cover. You were right, Michael. A lot of these wickets are self-inflicted by Ananda College. Nothing extraordinary from the bowler's perspective, but some very poor decision-making when it comes to shot selection. There was Hansaja after that, who played a couple of good shots. This was the wicket that fell. Iruth was the one who perished in this manner. Played it a little too close to his body, and then Hansaja kept hitting those good-looking shots and looking solid in his technique, trying to do a repair job for Ananda College, something that they desperately need
these two batters a good partnership to flourish for them, and they'll look to continue that even after lunch. So that's the session for us. The first session is shared basically. I'd say it's slightly in favor of Maliyadeva College. I would have tried to see the dark blue there, but well, I guess the start that Ananda College got maybe speaks in their favor. So you could say it's a shared session, but it's the next couple of sessions that will decide the fate of the game. Let's wait and see what happens then. I think Maliyadeva will be the happier team to come into lunch. Indeed, they'll open that bath packet with a smile, won't they? Right then, that is the end of the first session. We'll be back in the second session after the lunch break. Stay tuned. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் සුගතදාස indoor stadium is the Fox Hill Supercross. Kurunegala City ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නුවරඑළිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට නවසීලන්තෙදී එක දෙයක් වුණේ මේ තරඟෙට ඉස්සෙල්ලා මට මතකයි මම මේ අපිට එක් දින තරඟ දෙකක් තිබුණා ඕක්ලන්ඩ් වල. ඊට පස්සේ මගේ අක්කත් හිටියේ ඕක්ලන්ඩ් වල තමයි ඒ දවස්වල. ඉතින් මේ අක්කගේ ගෙදර මැච් එකට ඉස්සෙල්ලා දවසේ ගියාම අක්කා කිව්වා මේ කාලා වේලස්සනින් ගිහලා නිදාගන්න මේ තරඟේ හෙට ඉම්පෝර්ටන්ට් තරඟයක් තියෙනවා කියලා. ඉතින් ඊට පස්සේ මාව වේලස්සනින්ම කාලා හෝටලෙට ඇරියා. ඉතින් මම ගිහිල්ලා මං හිතන්නේ 9:08 වෙනකොට වගේ මම නිදා ගන්නත් ගිහිල්ලා උදේ නැගිටලා මේ මැච් එකට ගිහිල්ලා අපි බැට් කරනකොට පළවෙනි බෝල තුන අතරේ මම ගහලා ස්ලිප් එකේ කැච් එකක් ගිහිල්ලා අවුට් වුණා 0කට. ඊට පස්සේ ටෙස්ට් එකක් තිබිලා ප්‍රැක්ටිස් කරලා ඊළඟට ආයෙත් ගියා මැච් එකක් තිබිලා මේ ඊළඟ දවසේ මැච් එකට ඉස්සෙල්ලා ගියාම මේ එදා උත් අක්කා කිව්වා දැන් ගිය මැච් එකේ පරක්කු වෙලා යන්න ඇත්තේ යන්න අද 8ට කියලා යවලා එදා ගිහිල්ලා ඊට පස්සේ ඒ තරඟෙත් බෝල ගානක් ගාලා මම ආයිත් අවුට් වුණා කෝඩ් බිහයින්ඩ්. ඒ දා මැච් එකෙත් 0යි. ඊට පස්සේ තමයි අපි වෙලින්ටන් වලට ගියේ ටෙස්ට් මැච් එකට. ඉතින් මම හිත හුඟක් කැඩිලා ගියේ. ඒ වෙලාවේ ගිහිල්ලා මේ අපි වෙලින්ටන් ටෙස්ට් මැච් එක පටන් ගත්තා. ප්‍රැක්ටිස් තිබුණා දවස් ගානක්. ඊට පස්සේ ටෙස්ට් මැච් එක පටන් ගත්තා. මේ ඊට පස්සේ ටොස් එක දාලා ඒගොල්ලන් බැට් කරන්න මේ අපි ටොස් එක දිනලා ඒගොල්ලන් බැට් කරන්න දැම්ම. ඒගොල්ලෝ 198ක් ගහලා ඕල් අවුට් වුණා. අපි එදා රෑ මං හිතන්නේ 23කට දෙකක් හරි මම බැට් කර හිටියේ. මම 3යි not out මට තාම මතකයි. ඊට පස්සේ එදා රෑ අපිට ෆන්ක්ෂන් එකක් තිබුණා ශ්‍රී ලංකන් කට්ටියගේ. ඒක
මේ ශ්‍රී ලංකන් ඇසෝසියේෂන් එකේ ෆන්ක්ෂන් එක ඉවරලා ආවයින් පස්සේ මම හිතුවා අද නම් මම වේලස් නිදාගන්න යන්නේ නැහැ කියලා. මම ගිහිල්ලා එළියට ගිහිල්ලා යාළුවෝ කට්ටියක් ගිහිල්ලා මම හුඟක් රෑ වෙලා ආවේ. මේ දවස්වල කරා නම් ඔක්කොම Facebook වල එහෙම තැනම සෝෂල් මීඩියා එකේ තියෙයි. මම හිතන්නේ පැයක්වත් මම නිදාගන්න ඇති කියලා. ඉතින් එදා මං ගිහිල්ලා ඊට පස්සේ ඇවිල්ලා උදේ කෙලින්ම බ්‍රෙක්ෆාස්ට් කාලා මම මැච් එකට ගිහිල්ලා ඒ පළවෙනි වතාවට තමයි මම එක දවසින් ලකුණු 200ක් ගහපු දවස. ඉතින් මට ඒ දවසත් අමතක වෙන්නේ නැහැ. මොකද මේ එදා මම හිතාගත්ත සමහර වෙලාවට ක්‍රිකට් ක්‍රීඩාව කරනකොට මානසික තත්ත්වය තමයි හුඟක් දුරට බලපාන්නේ. ඉතින් සමහර වෙලාවට හුඟක් හිතන එකයි ෆේලියර්ස් ගැන හිතන එක සමහර වෙලාවට මෙන්ටලි ඒක තමන් විදිහක් හොයාගන්න ඕනේ. මානසික තත්ත්වය හරියාකාරව තියාගන්න රිලැක්ස් මයින්ඩ් එකක් මේ වගේ ස්පෝර්ට් එකක් කරනකොට හරි ඉම්පෝටන්ට්. ඉතින් තමන් ඒක බැලන්ස් කරන්න ඉගෙන ගන්නවා එක්ස්පීරියන්ස් උයි මැචුරිටි එක. හැමදාම උදේ ඇවිල්ලා ක්‍රිකට් ගහන්න බෑ. ඒත් මං හිතන්නේ සමහර වෙලාවට තියෙනවා මයින්ඩ් එක ක්‍රිකට් වලින් අයින් කරලා තමන්ගේ සිටුේෂන් එක හැටියට ෆෝකස් එක වෙනම තැනකට අරගෙන ගිහිල්ලා මේ ක්‍රිකට් වලින් අයින් වෙන එක තමයි කියන්නේ සමහර අයට බ්‍රේක් එකක් ඕනේ කියලා. ඒ රිෆ්‍රෙෂ් කරගන්න මයින්ඩ් එක. ඒක හරිම ඉම්පෝර්ටන්ට්. මොකද 98%ක් තියෙන්නේ තමන්ගේ මයින්ඩ් එකේ ගේම් එක තියෙන්නේ. ඉතින් ඒක හන්දා තමන් පුරුදු වෙන්න ඕනේ කොහොමද කියලා ඒක බැලන්ස් කරගෙන හරි මයින්ඩ් එකක් තියාගන්නේ මේ ගේම් එක ගහනකොට. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිතමිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඒකම අපි කතා කළොත් 1999 ලෝක කුසලාවෙන් පස්සේ ශ්‍රී ලංකා කණ්ඩායම දෙවෙනි වටේට සුදුසුකම් ලබන්නේ නැහැ. ඔබ අවුරුදු 3ක් වැනි කාලයක් කණ්ඩායම එළිය සිටිනවා. ඒ දෙයින් මම හිතන්නේ ඔබට ගොඩක් දේවල් අයිමි වුණා. සමහර කාලට ඔබට අවස්ථා තිබුණා ලෝකේ එක්දින තරඟවලදී ලකුණු 10000ක් ලබාගත්තු පළවෙනි පිතිකරුවා වෙන්න. ඒ කාලය කොතරම් අමාරුද? කොහොමද ඔබ ඒ කාලේ ගත කළේ? ඇත්තෙන්ම ඒකෙන් පස්සේ මම හිතන්නේ මේ සිලෙක්ටර්ස්ලා ඩිසිෂන්ස් වගේක් ගත්තා. ඉතින් සමහර ඒවට මම හුඟක් දුරට අමනාප වෙලා හිටියේ. මොකද ඒගොල්ලන් කතා කරලා එකක් කියලා එකක් කරපු හන්දා ඒගොල්ලන් හරියටම මට කතා කරලා කිව්වා නම් මොකද්ද සිටුේෂන් එක කියලා ඒක මම පිළිගන්නවා. එනමුත් මං හිතන්නේ සිලෙක්ටර්ස්ලා වශයෙන් එක දෙයක් කරන්න ඕනේ මේ ප්ලේයර්ස්ලට හුඟක් වෙලාවට අප් ෆ්‍රන්ට් වෙලා කියන්න ඕනේ හරියටම මොකද්ද සිටුේෂන් එක කියලා. ඒකයි මම හිතන විදිය සිලෙක්ටර් කෙනෙකුට ඒ විදිහට කරා නම් මගේ යමනාපය හුඟක් දුරට අඩුයි. නමුත් මම හිතාගත්ත ඒ වෙලාවේ මම කවදක්වත් මේ ඩ්‍රොප් කරපු හන්දා මම කවදක්වත් ඒගොල්ලන්ගේ ඒ ටර්ම්ස් වලට මම ක්‍රිකට් නවත්තන්නේ නැහැ. මම නවත්තන්නේ මගේ ටර්ම්ස් වලට තමයි. කවදා හරි මම කොහොම හරි කරලා ආයිත් පාරක්
මැච් ටිකක් ගහලා මගේ ටර්ම්ස් වල තමයි මම නවත්තන්නේ කියලා මම අදිෂ්ඨාන කරගත්තා. ඉතින් මම මේ වෙලාවේ ටික දවසක් ට්‍රේන් කළා ආයිත් පටන් ගන්න හදනකොට අන්තිම මොහොතේ ඒගොල්ලන් ඒ වෙලාවෙත් ඩ්‍රොප් කරා. ඊට පස්සේ මම ආයිත් තරඟ වගේක් ගහලා ඇවිල්ලා මම හිතාගත්තා ලංකාවේ ටෙස්ට් තරඟ මාලාවක් ගහලා තමයි මම මේ නවත්තන්නේ කියලා. ඒකට ඉස්සෙල්ලා මගේ හොඳ වෙලාවට මිස්ටර් මයිකල් තිසේරා මට කතා කරලා දවසක් කිව්වා මීටිමකට එන්න කියලා. ඊට පස්සේ එයාව සිලෙක්ට් වුණාම ඒ කියන්නේ පරණ සිලෙක්ටර්ස්ලා මාරු වෙලා එයාව පොයින්ට් වෙච්ච ගමන්ම මට එන්න කියලා කතා කරලා මට කිව්වා මේ අපිට World 2003 World Cup එකට ඔයාව අවශ්‍යයි. ඒකට මේ අපිට මොකද මම මේ වෙලාවේ ටෙස්ට් ක්‍රිකට් උත්ජගා හිටියේ අවශ්‍යයි. ඒක හන්දා මේ අපිට මේ සිම්බාබ්වේ වලට ටුවර් එකක් තියෙනවා. අපි ඒකට පික් කරන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඉතින් මම ඒ වෙලාවෙම කිව්වා ඒ වෙලාව වෙනකොට මම කිලෝ 10ක් විතර ඇඟත් දාලා. ඉතින් මම ඒ වෙලාවේ එතුමාට කිව්වා මේ සිම්බාබ්වේ වගේ රටකට මං ගිහිල්ලා තේරුමක් නැහැ. මේ ඉන්න විදියට මට හරි විදියට ක්‍රීඩාව කරන්නත් බැරි වෙයි. ඉතින් ඒක හන්ද මට මාස එකමාරක් දීලා පාකිස්තාන් යනකොට ඊළඟට තිබුණේ පාකිස්තාන් ටුවර් එක. මම ඒ වෙලාව වෙනකොට අමාරු ටුවර් එක ගන්න මේකට යන් එක්කෙනෙක් යවන්න කියලා කිව්වම එතුමා මට කෙලින්ම කිව්වා හරි ඒකට අපි එකඟයි කියලා. එතකොට මේ මාසය ඇතුළත මම මගේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක දෙගුණයක් තුන්ගුණයක් සමහර දවස්වලට කරලා කිලෝ 13ක් ඒ මාස ඇතුළත අඩු කරලා ඒ වෙලාවේ මම පාකිස්තාන් ටුවර් එක යන්න ඇස් වෙලා අපි පාකිස්තාන් ටුවර් එකට මම අර කිවරලා එංගලන්ත පාකිස්තාන් වලදී මම ගියා පාකිස්තාන් වලට අර්ජුනත් එක්ක. ඒක ඊටමත් සාර්ථක ටුවර් එකක් වෙලා ඒ පළවෙනි තරඟෙම ලකුණු 100ක් ලබා ගන්න ලැබුණා. ඒත් එක්කම අර්ජුනා මට අමතක වෙන්නේ අත කඩාගෙන විනිං රන් එක ගහනකම් අපි දෙන්න එකට බැට් කර හිටියේ. එතකොට අපි මැද ඉඳෙද්දිත් අපි දෙන්න හිටියේ කොහොම හරි මේකේ සිලෙක්ටර්ස්ලටයි පරණ සිලෙක්ටර්ස්ලටයි පාඩමක් උගන්වන්න ඕනේ. අපි දෙන්න කොහොම හරි ඉඳලා මේක මේ මැච් එක දිනකම් ඉන්න ඕනේ කියලා. ඉතින් ඒක ඉවර කරලා ඊට පස්සේ ආවම අපිට ටුවර් එකක් තිබුණා ලංකාවේ. මම කිව්වා එතකොට අනවුන්ස් කරා ටෙස්ට් ක්‍රිකට් නවත්තනවා කියලා. අන්තිම ටෙස්ට් තරඟේ තමයි ලකුණු 200ක් ලබාගෙන මම රිටයර් වුණේ. ඊට පස්සේ වර්ල්ඩ් කප් එක 2003 සවුත් ඇෆ්‍රිකාව වල ගහලා මම අනවුන්ස් කරා ඒකෙන් පස්සේ මම නවත්තනවා කියලා. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳෙයි. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදි දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. කොයි අවස්ථාවේදී ලෝක කුසලාට තරඟාවලියේදී ඔබට දැනුනේ ජාතික කණ්ඩායමට මේ ලෝක කුසලාට ජයග්‍රහණය කිරීමට අවස්ථාවක් තියෙනවා කියලා? ඇත්තෙන්ම අපි ක්වෝටර් ෆයිනල් එකට ආවම මම
අර්ජුනටත් මම දවසක් රෑ කෑම කරන් ගමන් කිව්වා අපි මේ ක්වෝටර් ෆයිනල් එක තරගෙන් අපි ක්ලියර් වුණොත් මං හිතන්නේ අපිට මේක දිනන්න ලොකු අවස්ථාවක් තියෙනවා කියලා. ඒ ක්වෝටර් ෆයිනල් එක තමයි මට තිබුණ ප්‍රෙෂර්ම ගේම් එක ඉංග්ලන්ඩ් එක්ක. ඒක මම හිතුවා මේ හුඟක් වෙලාවට අපිට ඒ තරඟේ පන්න ගන්න පුළුවන් නම් ඒ මුළු ගමනම ඉතාමත් සාර්ථක ලෙස යන්න පුළුවන් වෙයි කියලා. ඉතින් එදා අපි වාසනාවට වගේ අපේ බැටිං ලාස්ට් මිනිට් අපේ බැටිං ලයින් අප් එක ස්ට්‍රෙන්ත් කරලා සනත් ඉතාමත් හොඳට ක්‍රීඩා කරලා අපි එදා ජයග්‍රහණයක් ලබා ගත්තා. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳෙයි. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. දස්තුන් ලෝක කුසලානේදී ගොඩක්ම බලපු YouTube ක්ලිප් එකක් තමයි ඔබ බ්‍රෙට්ලිට ගහන අහේ පාරවල් දෙක. සෙන්චුරියන් ක්‍රීඩාංගණයේ පැවැත්වෙන තරඟය සනත් ජයසූරිය ආබාධයකට ලක් වෙලා පිටියෙන් යනවා. නමුත් ඔබ ඇවිල්ලා ලකුණු 94ක් ලබා ගන්නවා කිසිම අපහසුතාවයක් නැතුව. ඒ නියම මතක දාගන්න. ඔබට ලකුණු 100ක් ලබා ගන්නත් තිබුණා ඒ තරඟේ. ඔව් ඉතින් ඒ බෝලේ වැටිච්ච වෙලාවට ඒක හිතලා කරන දෙයක් නෙමෙයි. නැචරලි එන දෙයක්. ඒ වෙලාවේ ඒ බෝල දෙකට ඒ විදිහට තමයි පහර දුන්නේ. මම හිතන්නේ ඒ හැකියාව මම දැකලා තියෙනවා අපේ හුඟක් දෙනෙක්ට තියෙනවා අපේ මේ ලංකාවේ. ඉතින් මට ඉතාමත් කනගාටුයි අපේ ක්‍රිකට් මේ වගේ තත්ත්වයක දකින්න. මොකද අපිට හැකියාව තියෙනවා ලෝකේ පළවෙනි දෙක අතරේ ඉන්න හැමතිස්සෙම. ඒ වගේ අපේ මේ ටැලන්ට් එක එක්කම හරි ප්ලෑන් එකක් ඇතුව අපි ඉස්සරහට කරගෙන ගියොත් මම හිතන්නේ මේ ඉන්න කට්ටියට සහයෝගය අත දීලා අපිට ඉතාමත් සාර්ථක කණ්ඩායමක් පුළුවන් බිහි කරන්න. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳෙයි. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. නායකයෙක්ට මුලින්ම අසුරවන්න අමාරුද? ඔබට ඔහුගේ අමතකම නොවන සිද්ධිය මොකක්ද ගැන නෑ මම හිතන්නේ අසුරවන්න අමාරු නෑ පොඩ්ඩක්වත්. ඔහු හැම වෙලාවෙම මම හිතන්නේ ඔහු ඇත්තටම අපේ රටේ නායකත්වය ගන්න තිබ්බ ක්‍රීඩකයෙක්. නමුත් ඔහුම කිව්වා එපා කියලා. මම හිතන්නේ මුරලිත් එක්ක හුඟක් අමතක නොවන සිද්ධි හුඟක් තියෙනවා. මම පටන් ගත්ත දවසේ තමයි විශේෂ දෙයක් කියන්න ඕනේ මුරලිදරන්ගේ ඒ පෞරුෂය ගැන. මම නායකත්වයේ දරද්දී ඉන්දියානු සංචාරයේදී මේ ඕට කඩු 8ක් ගන්න තිබ්බා 800.
කඩු 800 ලබා ගන්න. ඉතින් ඒ කාලේ මුරලිදරන්ට හුඟක් ආබාධ තිබ්බා ඇඟේ. ඉතින් ඔහු සමහර තරඟාවලට පෙනී ඉන්න සමහර වෙලාවට එන්නේ නැහැ. ඔහු හැම වෙලාවෙම බැලුවේ 100%ක් ශාරීරික සෞඛ්‍යය තියෙද්දි තමයි ගහන්නේ. මොකද ඔහු හිතුවා ඒක නැත්තම් කණ්ඩායමට අසාධාරණයක් කියලා. ඉතින් අපි තේරුම් කමිටුවයි මායි එකතු වෙලා මේ තරඟාවලිය ගැන කතා කරලා අපි එන්න කිව්වා මුරලිට හමුවකට. ඒ ඇවිල්ලා අපි කිව්වා කඩු 8ක් ගන්න තියෙනවා. ටෙස්ට් මැච් 3ක් තියෙනවා. පළවෙනි එක ගහලා විතරක් අයින් වෙන්න එපා. බැරි වෙලා තව කඩු 8 ගත්තේ නැත්තම් මොනවද කරන්නේ අපරාධ නේද? ඉතින් ඔයා පළවෙනි එක ගහලා දෙවෙනි එක ගහන්න අමාරුයි නම් තුන්වෙනි තරඟයට හරි සහභාගී වෙන්න. නැත්නම් ඊට පස්සේ තරඟවලයකට හරි එන්න. මුරලි අපි දිහා බලලා එක දෙයයි කිව්වේ. මුරලි කිව්වා මට එහෙම තරඟවලයක් එක දිගට ගහන්න බෑ. කණ්ඩායමට කරන අසාධාරණ ක්‍රීඩකයන්ට අසාධාරණයි. මම තෝරලා බේරලා ඕනේ මැච් එක විතරක් ගැහුවොත් මගේ මේ විකට් 800 ගන්න. මුරලි කිව්වා මට ඕනේ එක මැච් එකයි. පළවෙනි මැච් එක ගාල්ලේ. මට ඕක දෙන්න මම විකට් 8ක් මම අරන් දෙන්න. මොකද මම දන්නවා මම විකට් 8ක් ගත්තොත් 800 විතරක් නෙවෙයි මැච් එකක් දෙනවා. ඒකන්ද එතනින් එහාට මටයි මැච් එපා. මම මේක ගත්තේ නැත්තම් ගත්තේ නැහැ කිව්වා. ඉතින් මම හිතන්නේ ඒක විශේෂ මම හිතන්නේ පාඩමක්. මට විතරක් නෙවෙයි මේ ක්‍රිකට් ක්ෂේත්‍රයේ ඉන්න ඕනෑම කෙනෙක්ට අභියෝගයක් බාරගන්නේ කොහොමද? ආත්ම විශ්වාසය කොහොමද? තමන්ගේ හැකියාව ගැන කොතරම් විශ්වාසයක් තියනවද කියලා. ඒ වගේම තමන් ගන්න තීරණයක් හැම වෙලාවම ආත්මාර්ථකාමී වෙන්නේ නැතුව ක්‍රිකට් ක්‍රීඩාවත් කණ්ඩායමත් තරඟාවලියත් සියලු දේම ගැන හිතලා ගත්ත තීරණයක් හැටියට මම ඒක දකිනවා. ඉතින් මේක තමයි විශේෂිතම අවස්ථාවක්. මුරලිදරන් කොයි වගේ පුද්ගලයෙක්ද කියන එක මම හිතන්නේ ඉතාමත් මම ගාක් ඇඩ්මයර් කරන පුද්ගලයෙක්. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ විශේෂ භාගයක් එවැනි ක්‍රීඩකයෙක් එක්ක ක්‍රිකට් ක්‍රීඩාවේ යෙදෙන්න හම්බුණ කේ වගේම 800 වෙන කඩුල ගද්දි මම ඒ නායකත්වයේ දරපු එක. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිතමිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඒ සමය තමයි කුමා ජාතික කණ්ඩායම එක දිගට ටෙස්ට් තරඟ 10ක් ජයග්‍රහණය කරන්නේ. ඉතාමත් ස්වර්ණමය අවධියක් අපේ ක්‍රිකට් ක්‍රීඩාවේ. ඔව් මම ස්වර්ණමය අවධියක්. ඉතාම විශිෂ්ට ක්‍රීඩකයන් හිටියා. පරිණත වූ ක්‍රීඩකයන් චමින්ද වාස්. මම හිතන්නේ මුරලිදරන් හන්දා අපි වැඩි වාසි ගැන කතා කරන්නේ නැහැ. ලෝකෙම ගත්තාම චමින්ද වාස් කියන්නේ ඉතාම විශිෂ්ටතම පන්දු එවන්නන් අතරින් එක්කෙනෙක්. ඒ වගේම සනත් ජයසූරියගේ නායකත්වයට මම හිතන්නේ අපි ටෙස්ට් මැච් 9ක් දුකෝ එක දිගට ජයග්‍රහණය කරා. ජාත්‍යන්තරයේත් අපේ රටේ දෙකේම අපි සියලු අතින්ම පන්දු යවන්නන් පන්දු රකින්නන් පිළිකරවන හැටියට අපි විශේෂ කණ්ඩායමක් තිබ්බා. ඉතින් අපි ඒ ක්‍රීඩක හැටියට විශේෂ ස්තුතිවන්ත වෙනවා. මොකද කවුරු හරි මම අසාර්ථක වුණොත් මම දන්නවා කවුරු හරි තව එක්කෙනෙක් හැම වෙලාවෙම ලකුණු ලබලා අපි තැනකට යනවා කියන එක. මම අනිත් එක විශේෂයෙන් මුත්තයි මුරලිදරන් මතක් කරන්න ඕනේ හැම වෙලාවෙම. මොකද මුත්තයි මුරලිදරන් තමයි ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් සහ කනිෂ්ඨ ක්‍රීඩකයන් ලාබාල ක්‍රීඩකයන් හැම වෙලාවෙම එකතු කරලා එක සංයෝගයකින් එක කණ්ඩායමක් හැටියට එකතු කරන්න සෑහෙන මහන්සි වෙන පුද්ගලයෙක් තමයි මුත්තයි මුරලිදරන්. මුරලි හැම වෙලාවෙම ඉඳගන්නේ කණ්ඩායමේ ලාබාලම ක්‍රීඩකයන් එක්ක. හැම වෙලාවෙම අපිත් එක්ක තමයි කතා කර විහිළු කර බනින්නේ ඕන එකක් කරන්නේ අපිත් එක්ක. ඉතින් ඒ සම්බන්ධතාවය මෙතරම් ලෝකයේ පිළිගත් විශිෂ්ට ක්‍රීඩකයෙක් මේ අපිත් එක්ක ඉඳගෙන අපිත් එක්ක කනවා බොනවා කතා කරනවා කියන එක මම හිතන්නේ ලාබාල ක්‍රීඩකයන් ලොකු හයියක්. ඉතින් සනත් ජයසූරිය මාව නැතපත් වූ ඒ සියලු දෙනාම අපිට වඩා හුඟක් ඉස්සරහින් හිටියේ.
ඉතින් මේ සංයෝගයේ හරියමං විදියට සම්බරතාවයක් මුල්ුනේ හැම වෙලාවෙම මුල්ලේ මට මතකයි අපි හෝටල් එකට ගියාම මුරලි හැම වෙලාවෙම පොඩි අය ඉස්සලා කෝල් කරලා කියන මම කන්න යනවා උගලන්ට මොන හරි ඕනනම් කියන්න මම ආයි ගේන්නම් කියලා. ඒතකොට කට්ටිය ලාබාල කට්ටිය එළියට යන්න බයයි නම් තමන්ගේ පළවෙනි ටුවර් එක නම් තාම කියන්නේ ඒගොල්ලන් තාම කට්ටියව දැන ඇඳුම්ගෙන හිටියේ නැත්නම් ඉතින් මුරලි ගිහිල්ලා ගේනවා. කෑම ගෙනහල්ලා හැම කාමරේටම කෝල් කරලා කියන මම ඔයගොල්ලන්ට කෑම ගෙනාව එන්න ඇවිල්ලා අරන් යන්නේ කියලා. ඉතින් ඒ පොඩි පොඩි දේවල් වලින් මම හිතන්නේ විශාල සේවයක් කර අපේ කණ්ඩායමේ එකමුතුවට මුරලි. ඉතින් මං වාසනාවකට මට හිටියා ඊටම හොඳ යාළුවෝ මහේල ජයවර්ධන, තිලාන් සමරවීර, මුරලි ඒ සියලු දෙනාගේම ආభాෂයෙන් මම සෑහෙන දේවල් ඉගෙන ගත්තා. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඒ සිද්ධියෙන් පස්සේ සොල්දාදුවෙක් ඔබට ඉතාමත් සංවේදී කතාවක් කියනවා. ඔව් මම හිතන්නේ මම මේ කොම්පැනි විදිහේ පැත්තෙන් යද්දි තමයි මාව නවත්තලා මම හිතන්නේ එයාර් ෆෝස් එකක් හිටියේ. ඔහු නවත්තලා කිව්වා මාව අඳුරගත්තට පස්සේ කොහොමද දැන් හොඳයිද අපි කොච්චර බය වෙලාද අපි කොච්චර දුක් වුණාද ඕගොල්ලන්ට මේ හානියක් වුණා නේද ඕගොල්ලන්ට කවදාකවත් මෙහෙම වෙන්න ඕනේ නැහැ කිව්වා. මම ඉතින් කිව්වා ඉතින් මට වඩා ඕගොල්ලන් නේද මේක හැමදාම මේකට මුහුණ දෙන්නේ. අපි විනාඩි දෙකක් වෙඩි වැදුනහම අපි හැමදාම නිවුස් එකේ. හැබැයි ඕගොල්ලන්ට මේක හැමදාම වෙද්දි කවුරුත් වැඩිය කතා කරන්නේ නැහැ බලන්නේ නේද කියලා. ඒතර ඌ ඒක කියපු කතාව තමයි නෑ මේක මගේ කොන්ත්‍රාත්තු මේක මේ රාජකාරිය. රට වෙනුවෙන් ඕගොල්ලන් වෙන්නේ දීපු තුනක ඒක මගේ වැඩක්. ඕගොල්ලන්ගේ වැඩක් නෙවෙයි ඒක. ඒක හන්ද ඕගොල්ලන් තමයි මේ හීරෝස්ලා කියලා. ඉතින් මට ඇත්තටම තාමත් දුක හිතුණා. මොකද ඇත්තටම අපි තමයි මේ කාඩ්බෝඩ් හීරෝස්ලා කිව්වොත් අපි ඇත්ත මේ හීරෝස්ලා වුන්. හැමදාම ජීවිතේ පරදුවර තබලා රට වෙනුවෙන් සටන් කරන්න යන කට්ටිය ඒ පළාත්වල ඉන්න අහිංසක ජනතාව දෛනිකව මුහුණ දෙන ඒ මරණ ජීවිතයත් අතර සටන ඒ සියලු දේම ගැනම බැලුවාම අතන වුන් තමයි ඇත්ත හීරෝස්ලා. ඒ වුන් තමයි ඇත්ත ඒ විශේෂ කැපකිරීම් කරලා දුෂ්කර අන්දමට ජීවිත ගෙන යන කට්ටිය තමයි මම හිතන්නේ ඇත්ත හීරෝස්ලා. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. කොහොමයි වගේම ඔබ 2015 වසරේ සමුගත්තට ක්‍රීඩාවෙන් ඔබ පළමු පෙළ ක්‍රීඩා කරනවා. සරේ කණ්ඩායම සමග ඉතාමත් සාර්ථක කාල පරිච්ඡේදයක් ඔබ ගත කරනවා 2016 2017 වර්ෂවල විශේෂයෙන්ම 2017 වර්ෂය ඉතාමත් සාර්ථක එකක් ඔබට. ඔබට හිතුන්නේ නැද්ද ඒ අවධියේදී සමහරක් වෙලාවට තව අවුරුද්දක් දෙකක් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩා කරා නම් හොඳයි කියලා? මම හිතන්නේ මම හිතන්නේ ඇත්තටම මං ගියේ මාස 6ක් පරක්කු වැඩි. මම හිතනවා නම්. මොකද මම ඇත්තම ඉස්සෙල්ලාම සැලසුම් කරන් හිටියේ නව ශ්‍රීලන්තේ ටෙස්ට් තරගයෙන් පස්සේ මම සමුගන්නම් කියලා. ඇත්තට මම හිටියේ පාකිස්තාන් සංචාරයෙන් සමුගන්න. ඉතින් මම ඒ තීරණය ගන්න ලෑස්ති වෙලා ඉඳද්දී මහේල ජයවර්ධන කතා කරලා කිව්වා මහේල සමුගන්නවා කියලා. ඉතින් මට
එතකොට මම මයිරිකෝ මමත් හිටියේ මෙහෙම කරන්න තමයි. හැබැයි ඒතර මම හිතුවා මේ අවස්ථාවෙන් වෙලම් මහයිලට ඒ ප්‍රමුඛත්වය දෙන්න ඕනේ. ඉතින් ඔහු සමුගත්ත SSC ක්‍රීඩාංගණයේදී ඉතින් මම මතකයි මමත් දෙවෙනි නිම සෙල්ලම් කරලා මමත් බැට් එක පොඩ්ඩක් ක්‍රවුඩ් එකට පෙන්නලා ගියා. මොකද ඊළඟ තරඟාවලිය තිබ්බේ නවසීලන්තේ. ඒක ගහලා මම අයින් වෙන්න හිටියේ 2015 ලෝකුසර ගහලා එහෙම අයින් වෙලා ඔක්කොම මෙහෙම කරන තමයි හිටියේ. නමුත් තේරුම් කමිටුව කතා කරලා මගෙන් කරපු ඉල්ලීමකට මම කිව්වා මට තව රුද්දක් දෙකක් ගහන්න බෑ. මට තව තරඟාවලිය දෙකක් ගහන්න පුළුවන් නවසීලන්තෙන් පස්සේ මේ. Taman ඕගොල්ලන්ට එහෙම වැඩක් වෙයි කියලා වැදගත්කමක් තියෙනවා නම් මම ඒ තරඟාවලිය දෙක ගහන්න එහෙමනම් විතරක් මම සෙල්ලම් කරන්නම්. නැත්නම් ඇත්තටම මම ඉන්නේ මේ තරඟාවලියෙන් පස්සේ විශ්‍රාම යන්න කියලා මම ලියුමක් දීලා තිබ්බේ. ඉතින් ඔවුන් කිව්වා නෑ මේ ටෙස්ට් මැච් හතරක් තව ගහන්නේ කියලා. ඉතින් මම දුන්න වචනේ තමයි මම පාකිස්තාන් සංචාරයත් ඒ වගේම ඉන්දියානු සංචාරයත් මැච් දෙක ගහලා අයින් වුණේ. මම ඇත්තටම මෙතන අපරාධයේ තරඟාවල් දෙක ගහුවේ මට නවසීලන්තෙන්ම යන්න තිබ්බා කියලා. මොකද තමන් හිතන හැම වෙලාවම මම මේ තීරණය ගත්තේ කිසිම මේ පසුතැවිල්ලකින් හෝ තරහකින් නෙවෙයි. මම හරියට හිතලා බලලා මම දැනගත්ත ඒක තමයි හරි කාලේ. දැන් අපි සමහරවිට හිතන අයියෝ ක්‍රීඩකයන් 3-4 දිනක් එකට රිටයර් වුණා නේද? නෑ, අපේ ක්‍රීඩකයන්ට ඕනෑ තරම් හැකියාවක් තියෙනවා. ටැලන්ට් එකක් තියෙනවා අපේ අඩුව පුරවන්න. නමුත් මගේ වගකීම තියෙන්නේ අපේ පළමු පෙළ ක්‍රීඩා සමාජ අපේ ෆස්ට් ක්ලාස් තරඟාවලියේ තියෙන දුර්වලතා මගේ කරට මට ගන්න බෑ. මට කරන්න පුළුවන් මගේ සේවය උපරිම කළා හරියමං කාලේ කණ්ඩායමෙන් යන එක. ඊට පස්සේ පස්සේන කට්ටියට වගකීමක් තියෙනවා. උන්ගේ දස්කම් තුලින් ඒ අඩුව පුරවන්න විතරක් නෙවෙයි මගේ දස්කම් අභ්‍යවහා යන්න උන්ට ඒ වගකීමක් තියෙනවා. උන්ට හැකියාවක් තියෙනවා. මම අද ක්‍රීඩා කරන ක්‍රීඩකයන් දිහා බැලුවාම ඔවුන්ගේ වයසදී මට තරම් හැකියාවක් තිබ්බේ නැහැ. ඔවුන් විශේෂිත වූ ක්‍රීඩකයන්. නමුත් අපේ තරඟාවලියේ පළමු පෙළ විශේෂයෙන් තියෙන දුර්වලතා නිසා ඔවුන්ට මේ තත්ත්වයට එන්න කල් යනවා. ඉතින් එහෙම බැලුවාම මම හිතන්නේ තව ඉස්සරහට ගහන්න පුළුවන්ද බැරිද කියන ඒ ප්‍රශ්නයට වඩා මම හිතන්නේ වැදගත් වෙන්නේ තමන් ඒ අවුරුදු දෙක ක්‍රීඩා කිරීමෙන් කණ්ඩායමේ වැඩක් තියනවද කියන එක. මොකද කවදා හරි තමන් නවතින්න එපායි. ඉතින් එහෙම බලලා තමයි මම ඒ සියලු දේම බලලා තමයි තීරණය ගත්තේ. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිතමිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. සුබ මධ්‍යහනක් ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුරු සියලු දෙනාටම දිවාහාරයේ අනතුරුව කුරුණෑගල මාලියදේව විද්‍යාලය සහ කොළඹ ආනන්ද විද්‍යාලය අතර පවත්වන සම්ප්‍රදායික ක්‍රිකට් තරගයේ සජීව විකාශයත් සමගිනොයි ඔබ සියලු දෙනාම අපත් සමගින් එක්ව සිටින්නේ. අද දවසේ කාසිය වාසිය ජයග්‍රහණය කරා කොළඹ ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. ඔවුන්ගේ තීරණය වූයේ ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්නට ලකුණු 135ක් වශයෙන්ුයි කඩලු 7කට දිවාහාරය සඳහා තරගය නතර කරන විට ආනන්ද ඉනිම පැවතුනේ මේ ආරම්භක ප්‍රතිකරු යුගලය ක්‍රීඩා පීඨ පිවිසෙන ආකාරයක් අපිට දෙක බලා ගන්නට පුළුවන්. කඩලු 6කට ලකුණු 135ක් මන්දුවාර 35ක් අවසාන වන විට සුමධ්‍යහන සචින් සුබ මධ්‍යහනක් සමුදිත ආනන්ද විද්‍යාලය ඔවුන් අද දවසේ පළමු කඩලු දෙක සඳහා ඉතාමත් හොඳ ආරම්භයක් ලබා ගත. නමුත් ඔවුන්ගේ මැද පෙළ යම් බිඳ වැටීමකට ලකුණා අද දිනේදී. එනිසාවෙන් ලකුණු 135යි කඩලු 6යි මේ වන විට පන්දුවාර 35ක් අවසානයේ. මාලියදේව විද්‍යාලය තාමත් හොඳ
ආරම්භයක් ලබාගෙන තිබෙනවා මේ වන විට ආනන්දයට එරෙහිව. දැන් හංසද ජයසිංහ ලකුණු 26යි පන්දු 27කදී 4 පහර 4ක් සමග. ශක්ති අනෙත් පසෙන් තවමත් ඔහුගේ පුද්ගලික ලකුණු සටහන ක්‍රියාත්මක කරගෙන නැහැ. ශක්ති උදාර ශක්ති උදාරට ශක්තියක් වෙන්නට වෙන ආනන්දිනිමට දැන් කඩලු 6ක දැවියාමක් සිදු වී තිබෙන 135කට හංසජ මැනවින් අවබෝධ කරගෙන තිබෙන ඔහුගේ වගකීම. පන්දු 27කින් ලකුණු 26ක්. පෙර තරගයේදී ලකුණු 49ක් පන්දු 50කදී රාජකීය විද්‍යාලයට එරෙහිව. ඔව් ඔහුට ඒ තරගයේදී ඔහුගේ අර්ධ ශතකයේ අවාසනාවන්ත විදිහට මගහැරී ගියා. චමුදිත මේ තනතිරුවේ හැසිරීම අරගෙන බැලුවම මේ තනතිරුවේ පසුගිය දත්ත වාර්තාවන් ඒ වගේම තනතිරුව හැසිරෙන ආකාරය අරගෙන බැලුවම පිතිකරුවන්ට ලකුණු තිබෙන තනතිරුවක්. නමුත් ආනන්ද විද්‍යාලයේ මැද පෙළ පිතිකරුවන් යම් ආකාරයක පීඩනයකට ලක් වුණා මලියදේව විද්‍යාලයේ පන්දුවන්නන් හමුවේ. ඉතින් ඒ නිසා වෙන ඔවුන්ගේ කඩලු 4ක් තාමත් අවම ලකුණු ප්‍රමාණයක් තුල බිඳ දමා ගන්නට හැකියාව ලැබුණා. පිටින් පැමිණි පන්දුර ඩ්‍රයිව් කිරීමකට උත්සාහ කරේ කව කලාපේ පන්දු රකින්නෙකු සහිතයි. විශේෂයෙන්ම වැඩි ගෞරව මා දකින ආකාරයට මේ මොහොතට අනුව යයුත්තේ හසිඳු සහ සකිඳුට රංගපන්දයන් දෙදෙනා හොඳින් තමගේ රිද්මය පාලනය කරගනිමින් පිතිකරුවන් වෙතට පන්දුවීම සිදු කළ ආකාරයක් අපිට දැක බලා ගන්නට තිබුණා. ඔව් වමත් රංගපන්දයන් දෙදෙනා සකිඳු විජේරත්න ඒ වගේම හසිඳු රුවන්පුර දැන් හසිඳු තමයි මේ පන්දු වාරයේ ක්‍රියාත්මක කරමින් සිටින්නේ. ඉතින් ඔවුන් දෙදෙනාගේ සුසංයෝගය සකිඳු ඒ වගේම හසිඳු සුසංයෝගය මේ අවස්ථාවේදී මලියදේව විද්‍යාලයට ඉතාමත් ඵලදායී වුණා. ඔවුන් දෙදෙනා ඉතාමත් හොඳින් අන්ත දෙකෙන් පීඩනයක් ගොඩනංවමින් පන්දු යැවීමේ ප්‍රතිඵලයක් විදිහට තමයි ආනන්ද විද්‍යාලයේ කඩලු 3ක් ලකුණු 16ක් තුල බිඳ වැටුනේ. පෙරපාදේ ක්‍රීඩා කරා නම් ඔහුට ඒවර පීඩනයක් තිබෙන්නට තිබුණා. යම් දඟ කැවීමක් ඒ පන්දුව පිටුටුවා. යලිතරක් පසුපාදේ ක්‍රීඩා කරන්නේ පන්දු වාරයේ අවසන් 135 කඩලු 6කට ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ආනන්ද විද්‍යාල ලකුණු 135යි කඩලු 6යි පන්දු වාර 36ක් අවසානයේ දැන් නැවතත් සකිඳු විජේරත්න කැඳවා තිබෙන ඔහු මේ දක්වා මලියදේව විද්‍යාලයේ සාර්ථකම පන්දු යවන්න ලකුණු 29යි කඩලු 3යි. ඉල්ලීමක් කරනවා ඉවර ප්‍රබරාන්දමිත් සාර්ථකයි. සකිඳුගේ පන්දු යැවීම නියත වශයෙන්ම පිට පැමිණි ගමන් මාර්ගයේ ගැටලුව නිසාවෙන් ශක්තිගේ කඩුල්ල ඉවර අහිමි යනවා. ආනන්දයට අපේ පුනරූපණය දැක බලා ගන්න පුළුවන්. හොඳින් ගුවනට මුසු කරනවා ඉවර පිටේ ප්‍රමාදය සහ ගමන් මාර්ගයේ ගැටලුව නිසාවෙන් ඔහුගේ කඩුල්ල දෙවි යනවා. විශේෂයෙන් ශක්තිය අවස්ථාවේදී නිසියාකාරව පන්දුව පැමිණෙන ගමන් මාර්ගයට අවතීර්ණ වුණේ නැහැ. ලකුණු නොලබාම ශක්තිය පිටියේ නිවතට ආනන්ද විද්‍යාලයේ ලකුණු 135යි කඩලු 7ක් දෙවි. එකසිරිස්පාය කණ්ඩු 7යි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. පන්දු වාර 36යි එක් පන්දුවක් අවසන්. ක්‍රීඩා පිළිවෙලට පිවිසෙන නවක පිතිකරුවා පුලිඳු කිරියල්ල. පුලිඳු කිරියල්ල දකුණත් පිතිකරුවා. ඔහු තවමත් මේ දෙදින තරගාවලිය ආනන්ද විද්‍යාලය වෙනුවෙන් එක් තරගයක් පමණයි ක්‍රීඩා කර තිබෙන්නේ. ඔහු ඒ තරගයේදී නොදෙවි අර්ධ ශතකයක් ලබා ගත්තා. නොදෙවි ලකුණු 54ක් ලබා ගත්තා. මේ තිබෙන්නේ ඔහුගේ දත්තයන් රාජකීය විද්‍යාලයට එරෙහිව ඔහු මේ ලකුණු 54 ලබා ගන්නේ. ඔහු නොදෙවි තාමත් අගනා ප්‍රතිකරණයක නිරත වුණා. විශේෂයෙන් රාජකීය විද්‍යාලයේ පන්දු බලනිය අරගෙන බැලුවම ගිෂාන් බාලසූරිය, දසිස් මංචනායක, ඒ වගේම ඩෑන් පොඩ්ඩිවෙල, ඒ වගේ පන්දුවන්නන් හොඳ පන්දුවන්නන් රැසක් සිටිනවා. අපිට පෙර දැවියාමේ පුනරූපණය දැක බලා ගන්නට පුළුවන්. හොර පිත්තයි පාදයේ අතර යම් කිසි ආකාරයේ පරතරයක් තිබෙනවා. ඊටත් වඩා පිත්තේ පැමිණි ප්‍රමාදය තමයි ඒට හේතුව. ඒවර පසුපාදේ ක්‍රීඩා කරන්නේ.
3.72යි වර එක ආනන්ද ඉනිම 5ක දල වේගයක් තිබුණා. ඉන්නතර ක්‍රමයෙන් පසුබැස ගිය ආකාරයක් අපිට සඳහන් කරන්න පුළුවන් ඔවුන්ගේ ලකුණු ලබා ගැනීම දල වේගය. ඔව් චමුදිත ලකුණු 91ට කඩලු දෙකක් තිබූ ඉනිම තමයි දැන් මේ 135ට 7ක් වී තිබෙන්නේ. ඉතින් එහෙම අරගෙන බැලුවම ඔවුන්ගේ අවසන් ලකුණු 44 තුල කඩලු 5ක් බිඳ වැටී තිබෙනවා. ඉතින් මලියදේව විද්‍යාලයට එරෙහිව ගොඩනැංවුණු පීඩනය පෙරලා අනෙක් පසට ආනන්දය දෙසටම යොමු කිරීමට සකිඳු ඇතුළු මලියදේව පන්දු යවන්නන් මේ වන විට සමත් වී තිබෙනවා. ඉතාමත් හොඳ පීඩනයක් ගොඩනංවා තිබෙනවා හොඳ පන්දු පතිතයන් සමගම. පෙරපාදේ ක්‍රීඩා කරන්නේ මේ අවසන් පන්දු 18 අපිට දැක බලා ගත්තොත් දිගටම ලකුණු නොලබා ගැනීම තමයි අපිට දැක බලා ගන්න තිබෙන්නේ. ලකුණු 5ක් පමණයි අවසන් පන්දු 18ක් තුලදී ආනන්ද පිතිකරුවන් ලබා ගැනීමට හැකියාව ලැබී තිබෙන්නේ. වරක හිතනවා සචින් මේ පිතිකරුවන් විසින්ම පීඩනයක් නිර්මාණය කරගත් ආකාරයක්. මොකද අප ඒ ගැන සඳහන් කරමු මේ පන්දු වාරයේ නිමාව පන්දු වාර 37ක් අවසන් 135 කණ්ඩු 7යි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. කණ්ඩු 7යි පන්දු වාර 37ක් අවසානයේ මා සඳහන් කරමින් සිටියේ උදැසන තනතිරු වාර්තාවේදී අපිට දැනගන්න ලැබුණා මෙය පිතිකරුවන්ට වඩාත් යෝග්‍ය තනතිරුවක් ලෙස. නමුත් දඟපන්දයවන්නන් නියමිත ආකාරයෙන් පන්දු යැවීම නියමිත පරිදි උපයෝගී කරගතහොත් සුවිශේෂී වූ ප්‍රතිඵලයක් කරා ළඟා වන්නට අවකාශයක් තිබෙන ආකාරය පිළිබඳ අපිට උදැසන තනතිරු වාර්තාවේදී දැනගන්නට ලැබුණා. එය මලියදේවේ පැත්තෙන් අපිට නිසි ආකාරයෙන් දැක බලා ගන්න පුළුවන් සකිඳුගෙන් සහ හසිඳුගෙන්. පැහැදිලිවම චමුදිත ඉතින් මලියදේව විද්‍යාලයේ පුහුණුකරුවන් ගැනත් කතා කරන්න ඕනේ. ප්‍රගීත් ශානක ඒ වගේම ප්‍රගීත් ශානක මහතා ගුරු ඔවුන්ගේ ප්‍රධාන පුහුණුකරු විදිහට වැඩ කටයුතු කරන. ඒ වගේම මහින්ද උඩුවැරැල්ල ඔවුන්ගේ ක්‍රිකට් භාර ආචාර්යවරයා ලෙස වැඩ කටයුතු කරනවා. ආනන්ද විද්‍යාලයේ තරංග ලියන පතිරණ ප්‍රධාන පුහුණුකරු ලෙස වැඩ කටයුතු කරන. ඒ වගේම ඔවුන්ගේ ප්‍රධාන පුහුණු උපදේශක ලෙස සංජීව රණතුංග මහතා කටයුතු කරනවා. ඒ වගේම චමින්ද හතුරුසිංහ අසංක සමයන චන්දික හතුරුසිංහගේ බාල සහෝදරයා ඔවුන්ගේ වේගපන්දු පුහුණුකරු ලෙස කටයුතු කරනවා. ඒ වගේම පන්දු රැකීමේ පුහුණුකරු ලෙස යොමාල් සංජීව කටයුතු කරනවා. අසංක හෙට්ටිආරච්චි සහාය පුහුණුකරු ලෙස වැඩ කටයුතු කරද්දී සමන් හෙට්ටිආරච්චි ඔවුන්ගේ ක්‍රිකට් භාර ආචාර්යවරයා ලෙස වැඩ කටයුතු කරනවා. මේ අපට පෙර පන්දු පහර පැඩල් ස්කූප් කිරීමක් එවර සිදු කරන්නේ පායින දෙසටයි පන්දු පැමිණියේ. තෝරා බේරා ගැනීම සාර්ථකයි. ලකුණු 137 කණ්ඩු 7යි පන්දු වාර 37 පන්දු 4ක් අවසන්. ආසින්දු පෙර පාදේ ක්‍රීඩා කරන්නේ. විශේෂයෙන්ම සඳහන් කර යුතුයි මලියදේව විද්‍යාලයේ ක්‍රිකට් භාර ආචාර්යතුමන් මහින්ද උඩුවරැල්ල මහතා පිළිබඳ ක්‍රිකට් භාර ආචාර්යතුමන් වශයෙන් ඔහු මලියදේව විද්‍යාලයේ වසර 10ක පළපුරුද්දක් තිබෙනවා. කණ්ඩායම ගැන හොඳ අවබෝධයක් අනිවාර්යෙන්ම ඇති. සමන් හෙට්ටිආරච්චි මහතාටත් සෑහෙන පළපුරුද්දක් තිබෙනවා. ඒ ගැන සඳහන් කරමු. පිටින්නට එපිටින් පැමිණෙන පන්දුවට ලොෆ්ටඩ් කවරයි පහර පන්දුව ස්ථානගත කිරීම එවර සාර්ථක කරගන්නවා. එය පන්දු රකින්නාගෙන් විමසනවා නිශ්චිතව ලකුණු 4ක් 10ක්ද කියලා. ලකුණු 4ක් වශයෙන් එවර පන්දු ස්ථානගත වූයේ ඩිහන් පිරිස් 4 පහරක් ලෙස සංඥා කරනවා. ඩීප් කවර් කලාපය හරහා පුලින්දු ඉතාමත් හොඳින් පන්දුව ස්ථානගත කරනවා. ඒත් සමගින් පන්දු වාරයක නිමාව ලකුණු 141යි ලකුණු කඩලු 7යි. කණ්ඩු 7යි පන්දු වාර 38ක් අවසන්. මා සඳහන් කරමින් සිටියේ පාසල් දිත්වේම ක්‍රිකට් භාර ආචාර්යවරුන් පිළිබඳව. අවසානයේ මා සඳහන් කරමින් සිටියේ ආනන්ද විද්‍යාලයේ ක්‍රිකට් භාර ආචාර්යතුමන් සමන් හෙට්ටිආරච්චි මහතා පිළිබඳව. ඔහු නාලන්ද විද්‍යාලයේත් වසර
5කටත් වැඩි කාලයක් ක්‍රිකට් භාරාචාර්යතුමන් වශයෙන් කටයුතු කරා. එහිදී ශ්‍රී ලංකා ක්‍රිකට් ශ්‍රේෂ්ඨයට සුවිශේෂී ගණයේ ක්‍රීඩකයින් රසක් දායාද කරන්නට ඔහුගේ මඟ පෙන්වීමත් මූලික වුණා. ආනන්දේ සහ නාලන්දේ දෙපිලේම දෝලණය වෙමින් ඒ කණ්ඩායම් දෙකේ ක්‍රීඩකයින්ට පැහැදිලිව මඟ පෙන්වීමක් ලබා දුන් තවත් සුවිශේෂී ගණයේ පුද්ගලෙක් වශයෙන් අපට ඔහු හඳුනා දෙන්නට පුළුවන්. ඔව් පැහැදිලිවම සමුදිත. ඉතින් මේ දිනවල විශේෂයෙන් ඊයේ දිනේදී ආරම්භ වුණා ශ්‍රී ලංකා නැගින ක්‍රිකට් කණ්ඩායම සහ එංගලන්ත නැගින ක්‍රිකට් කණ්ඩායම් අතර තරඟය. ඉතින් ඊයේ දිනේදී ශ්‍රී ලංකා නැගින ක්‍රිකට් කණ්ඩායම කෙන්ට් ප්‍රාන්ත ක්‍රිකට් කණ්ඩායම මුණ ගැසුණා ඔවුන්ගේ පළමු සිව්දින තරඟය සඳහා. ඉතින් තරඟයේ පළමු දිනේ අවසන් වන විට එංගලන්තයේ ඉතාමත් ප්‍රබල මට්ටමක සිටින එංගලන්ත කෙන්ට් ප්‍රාන්ත කණ්ඩායම ලකුණු 418යි කාඩ්ලු 6යි පන්දු වාර 90ක් අවසානයේ ඒ තරඟයේදී ඩැරන් ස්ටීවන්ස් ලකුණු 168ක් ලබා ගන්න. ඒ වගේම ජෝර්ජ් ලින්ඩේ මේ නම් හොරු පුහුදු නමක් අපි ඔබ සැමටම ඔහු ලකුණු 107ක් ලබා ගන්නවා. ඒ තරඟයේදී පන්දු යැවීමේදී ධනංජය ලක්ෂාන් ලකුණු 92කට කාඩ්ලු 2ක් දවා ගන්නවා. ඒ වගේම උදිත් මදුෂාන් කාඩ්ලු 2ක් දවා ගන්නවා. අපිට පෙර පන්දු පාරේ පුනරූපණයක් දැක බලා ගන්නට හැකි නම් ඉතාමත් වේගෙන් එල්ල කරන ලද පහරක් පන්දු යවන්නා පෙරලා පන්දු රැක ගැනීමට උත්සාහ කරේ. ඒවර ඔහුගේ අතෙහි යම් ආකාරයකින් වූ ආබාධ තත්වයකට ලක් වී තිබෙන ආකාරයක් දැක බලා ගන්නට පුරුවන්. සෑහෙන වැර යොදා එල්ල කරන ලද පහරක්. ඔව් බලමු අපේ නිෂ්පාදක කණ්ඩායමෙහි පුනරූපණයක් අපිට ලබා දෙයි. මේ එම පුනරූපණය මෑනවින් ගෝනට මුසු කරනවා. රැක ගන්නට අවකාශයක් නැහැ. පන්දුව තනතිරු වැදී තමයි ඔහු වෙතට ඇදී එන්නේ. ඉතින් ඒ අවස්ථාවේදී ඔහු යම් ආකාරයකින් පන්දුව නවතාලීමට උත්සාහයක් දරනවා. නමුත් ඔහුගේ මැණික් කටු ආශ්‍රිතව තමයි පන්දුව ඝට්ටනය වන්නේ. තනතිරුව මත වැදී යම් ආකාරයක ඉපිලුමක් ලබාගත් නිසා. ඉතින් මේ තරඟයේදී ලක්ෂිත කුලරත්න ඒ වගේම නුෂාල් ධර්මරත්න ආරම්භක ප්‍රතිකරුවන් විදිහට ආනන්ද ඉනිම ආරම්භ කළා. නුෂාල් ධර්මරත්න ලකුණු 40ක් ලබා ගත්තා. මනරම් 4 පහර 6ක් සමග පන්දු 58කදී. ඒ වගේම නෙත්ම කරුණාරත්න ලකුණු 42ක් ලබා ගත්තා පන්දු 42කදී. ඔහුගේ ඉනිම 4 පහර 5ක් සහ 6 පහරකින් වර්ණවත් වුණා. මේ ආනන්දේ කඩුළු දැවී ගිය ආකාරය පළමු කඩුල්ල මේ සකිඳු විජේරත්නගේ කඩුළු දවා ගැනීම. ඔහු දැන් කඩු 4ක් දවාගෙන තිබෙනවා. තමත් හොඳින් ඔහු පන්දුව ගුවනට මුස් කරනවා. හොඳ ස්ථානයන් වල පන්දුව පතිත කරනවා. පන්දු යැවීමේ විවිධාකාරත්වයක් ඔහු සතුව තිබෙන. ඔහුගේ පන්දු 6 තරමක් 6 ආකාරයකින් තමා ක්‍රියාත්මක වන්නේ. කෙටි වේගවත් පන්දු, ගුවනට මුසු කරන පන්දු, තමත් හොඳින් දඟ කැවෙන පන්දු. ඒ ආකාරයක ඔහු යම් විචල්යන් සිදු කරනවා නිරන්තරයෙන්. එය තමයි පිතිකරුවන්ට පැහැදිලි අභියෝගයක් බවට පත් වී තිබෙන්නේ අද දවසේදී. ඉතින් පිතිකරුව අතුරට පැමිණියේ එවර එක ලකුණයි දෙවන ලකුණ ෆයින් ලෙග් දෙසින්. විශේෂයෙන්ම ආරම්භක වේග පන්දු යවන්නන් යුගලයට එතරම් සාර්ථක වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. දඟ පන්දු යවන්නන් තනතිරුව මැනවින් භාවිතා කරන ආකාරය අපිට දැක බලා ගන්නට පුළුවන්. ආරම්භක වේග පන්දු යවන්නන්ගේ වේගයටත් වඩා වුන් දෝලනයකට උත්සාහ කරේ. ආරම්භක පිතිකරු යුගලය ඒ දෝලනය මැනවින් ලබා ගනිමින් ඔවුන් පැහැදිලි අවබෝධයෙන් යුතු ක්‍රීඩා කරා. ඒවර හොඳ දඟ කැවීමක්. වගේම හොඳ ඉපිලුමක් පිතිකරුවා බලාපොරොත්තු නොවුණු ආකාරයේ ඉපිලුමක් පන්දු වාරයක නිමාව ලකුණු 144යි කඩලු 7යි ආනන්ද. මේ මලියදේව විද්‍යාලය සහ ධර්මරාජ විද්‍යාලය අතර පැවතුණු තරඟයේ තරඟ සාරාංශය ධර්මරාජ විද්‍යාලය ලකුණු 194ක් ලබා ගන්නවා. එස් දිසානායක ලකුණු 81යි, පොලිදු පෙරේර ලකුණු 33යි, හසිඳු රුවන්පුර කඩලු 3ක් දවාගෙන තිබෙනවා. සකිඳු විජේරත්න මේ සුසංයෝගී අද දිනේදීත් ක්‍රියාත්මක වී තිබෙන්නේ. ඔවුන් දෙදෙනා කඩලු 3 බැගින් දවා ගත්තා. ඒ තරඟයේදී මලියදේව විද්‍යාලය පිළිතුරු පළවෙනිම ලකුණු 214යි. ඔවුන් පළවෙනිම ජයග්‍රහණය කරනවා. ගායන වීරසිංහ ලකුණු 77යි. ඒ වගේ මුතු කුමාරන ලකුණු 44ක් ලබා ගන්නවා. වැඩි ගෞරව පළවෙනි මේ වැඩි ගෞරවය දිනා ගන්නට සමත් වුණා ඒ තරඟයේදී මලියදේව විද්‍යාලය. එවර පිටින් දෝර්වල පාන්දු රැකීමක් එවර පැහැදිලිවම ලකුණ 2 බවට පරිවර්තනය කරගත්තා. කෙසේතත් අතර සීමාව ආසන්නයේදී පන්දුව නතර කරගත්තාද නැත්ද ලකුණු 4ක්. එහිදී
විනිසුරු පන්දු රකින්නාගෙන් විමසනවා. එහිදී ඔහු පවසනවා ඔව් සර් 4යි. පැහැදිලිවම අපට පුනරූපන මගින් දැක බලා ගන්නට පුළුවන්. ප්‍රථම පන්දු රකින්නාට ගිලිහෙනවා ඔහුගේ පාද දෙක අතර හරියාකාර හිටසක් පැවතියා. ඒ තමයි පාද දෙක අතරින්ම පන්දුව කෙලින්ම හතරේ සීමාවට පැමිණියේ. ඒ තරම් වේගයක් තිබෙන්නේ නැහැ පන්දු පහරේ. කෙසේ වෙතත් යාර 30 සීමාවෙන් එපිට පන්දුවේ යම් ආකාරයකින් වේගයක් පවතින නිසා පන්දු පහර වේගයේ තරම් නොපැතුණත් පවතින නිසා එය ලකුණු 4ක් බවට පරිවර්තනය වුණා. ඒ අවස්ථාවේදී බෑක්වර්ඩ් පොයින්ට් කවර් ඒ වගේම මිඩ් ඔෆ් ඒ ස්ථාන හතරේම පන්දු රකින්නන් රඳවා තිබුණා හසිදු. නමුත් බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ ක්‍රීඩකයාට එකවරම පන්දුව රැක ගැනීමට අවස්ථාව ලැබුණේ නැහැ. ඒ ප්‍රතිඵලයක් ලෙස ලකුණු 4ක් ලබා ගැනීමට හැකියාව ලැබුණා ආනන්දයට. දැන් අපට පෙනියන ආකාරයට සචින් මේ පිතිකරුවන් දෙදෙනා නිවැරදි දේ සිදු කිරීමට උත්සාහ කරන ලකුණු 150 වාර්තා වෙනවා. දැන් මෙම කණ්ඩු ආරක්ෂා කරගැනීමෙන් ලකුණු 200 සීමාවට ළඟාවන්නට පුළුවන් නම් අනිවාර්යයෙන්ම පැහැදිලි තරගයක් මලියදේව දෙසට ලබා දිය හැකි. දැන් වැඩි ගෞරව මේ මොහොත වලට මලියදේව පැත්තට යොමු වී තිබෙන ආකාරයක් සඳහන් කරන්න පුළුවන්. මොකද 150ට කණ්ඩු 7ක්. ඔව් පැහැදිලිම චමුද විශේෂයෙන් ඔවුන්ගේ මුල් පෙළ පිතිකරුවන් අද දිනේදී හොඳ වේගවත් ආරම්භයක් ලබා ගත්තා. එසේ නොවුනා නම් මේ ලකුණු 150 ඔවුන්ට ලබා ගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. මොකද ඔවුන්ගේ මැද පෙළ කඩලු කිහිපයක්ම තාමත් ඉක්මනින් දවා ගැනීමට හසිඳු ඒ වගේම සකිඳු මේ සුසංයෝගයේ සමත් වුණා. දැන් මලිදේව නායක මතීෂ තවදුරටත් මේ සුසංයෝගයට අවස්ථාව ලබා දෙනවා පන්දු ආර ක්‍රියාත්මක කිරීම සඳහා මේ අවසන් කඩලු තුනත් හැකි ඉක්මනින් දවා ගැනීම වෙනුවෙන්. ඉතින් ලකුණු 180ක් 200කටවත් යා ගන්නට හැකියාවක් ලැබුණොත් යම් ආකාරයක හොඳ තරගයක් අපිට අද දිනේදී දැක බලා ගැනීමට අද සහ මේ හෙට දෙදින පුරාවටම දැක බලා ගැනීමට හැකියාවක් ලැබේ කියලා අපි විශ්වාස කරනවා. පන්දු ආරයක නිමාව ලකුණු 150යි කඩලු 7ක් දෙවි ආනන්දය. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය கிழக்கு மாகாணம் සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයට. 150 කඩලු 7යි පන්දු ආර 40ක් අවසන්. එවර පසු පාදේ ක්‍රීඩා කරන්නේ මලියදේව මතීෂ ගැන කතා කරද්දි තවත් මතීෂ කෙනෙක් ගැන මතක් වෙනවා. මේ දවස්වල වැඩිපුර කතා බහ ලක් වෙනවා. මතීෂ පතිරණ දැන් ඔහු චෙන්නයි සුපර් කිංස් කණ්ඩායම නියෝජනය කරන මෙවර IPL තරඟාවලියේදී ඔහු මහනුවර ත්‍රිත්ව විද්‍යාලයේ ක්‍රීඩකෙක්. ඔහු ඊට පෙර රණබිම රාජකීය විද්‍යාලයේ නියෝජනය කළා. පැහැදිලිව මෙවර හොඳ දඟ කැවීමක් ගෝනට මුසු කරනවා. ඉවර සකිඳු ඔහුගේ පවත්වාගෙන රිද්මයෙන්ම පන්දුවේම සිදු කරනවා. වැඩි වේගයකට වඩා පන්දුව නිරන්තරයෙන්ම ගුවනේ රඳවා තබා ගනිමින් දඟ කැවීමකට යාමටයි ඔහු උත්සාහ කරන්නේ. ඒ වැදගත්. ඉල්ලීමක් කරනවා ඉවර ප්‍රබල ආයුලින්. සකිඳුගේ අර ඉදිරි පාද ඉදිරි අත දිහා බලන්න චමුදිත ඔහු වැඩි වේගයක් ලබා ගැනීම සඳහා ඔහුගේ ඉදිරි පාදයේ චලනයත් ඝට්ටනය යම් ආකාරයකින් ඔහුගේ වේගයට සවියක් කරගන්න ඔහු ඉදිරි අත ඉදිරි හස්තය වැඩි වේගයකින් ඉදිරියට රැගෙන වෙත් ඒ වේගය ලබා ගැනීමට වැඩි උත්සාහයක් දරනවා. ඉක්මන් ලකුණක් 3.7 බිඳුවක දල වේගයක් දැන් පවත්වාගෙනමින් යන්නේ. තරම සකිඳු විජේරත්න මේ ක්‍රීඩකයා මලියදේව විද්‍යාලය වෙනුවෙන් පසුගිය වසර කිහිපය පුරාවටම ඉතාමත් හොඳ තරඟ වාර කිහිපයක්ම අවසන් කරා. ඔහු නිමා වුණ එක්දින තරඟාවලියේ මලියදේවයේ වැඩිම කඩුලාභිය ඒ වගේම ඔවුන්ගේ තරඟාවලියේ වැඩිම කඩුලාභින් අතර පළමු ස්ථාන 5 අතර සිටීමට සමත් වුණ සකිඳු. හොඳ පන්දුවාරයක් ක්‍රියාත්මක කොට තිබෙන්නේ. එක ලකුණක් පමණයි තවමත් සකිඳුට එරෙහිව මේ පන්දුවාරය තුරදී ලබාගෙන තිබෙන්නේ. විශේෂයෙන් මලියදේව විද්‍යාලය ටිය ඒ කාණ්ඩයෙන් තමයි ඒ තරඟාවලිය සඳහා තරඟ වැදුනේ. ඒ ටිය ඒ කොටසේ හොඳම කොටසේ වැඩිම කඩුලාභින් අතර පළමු 5 දෙනා අතර සිටීමට සකිඳුට අවස්ථාව ලැබුණා.
පන්දුවාරය අවසන් 152 කඩලු 7යි ආනන්දය. Catch the excitement real time. Be up to date with it. ලකුණු 152යි කඩලු 7යි පන්දුවාර 41ක් අවසානයේ ආනන්දය කාසිවාසිය ජයග්‍රහණය කරමින් තමයි මේ අවස්ථාවේදී පළමුව පන්දුවට පහර දෙමින් සිටින්නේ. ඔවුන්ගේ සත්කාරක හුරු පොහොදු තනතිරුවේ මේ ලකුණු ප්‍රමාණය ලබාගෙන තිබෙන්නේ. කෙටි පන්දුවට අරවා පන්දුව මිඩ් විකට් දෙසට පැහැදිලිව මෙම ක්‍රීඩකින් දෙදෙනා තේපානය වන තෙක් යම් ආකාරකින් කණුලේ ස්ථාවරත්වයක් ගොඩනගා ගන්නට පුළුවන් නම් පීඩනය යලිත් තරක් මලියදේව දෙසට දෝලනය කරන්නට හොඳ අවකාශයක් තිබෙනවා. මොවුන් දෙදෙනා දැන් පන්දුව හොඳින් දර්ශනීය වෙනවා. පිටිකන දෙන ආකාරයෙන් අපිට දැක බලා ගන්න තියෙන්නේ. පිටින්නට එපිටින් පැමිණෙන පන්දුවට ඩ්‍රයිව් කිරීම එක ලකුණයි. විශේෂයෙන්ම හංසජ පන්දු 49කට මුහුණ දීලා ලකුණු 35ක් රැස් කරගෙන තිබෙනවා. දැන් පන්දු 50කින් ලකුණු 36ක්. වගේම පුලිඳු මුහුණ දුන් පන්දු 14 දී අප දුටුවා එතරම් පීඩනයක් ඔහු හසු කරගත්තේ නැහැ. ඒ කියන්නේ ඔහු විසින්ම පීඩනයක් නිර්මාණය කරගත්තේ නැහැ. පිත්තේ මැද නිරන්තරයෙන්ම පන්දුවට එරෙහිව ක්‍රීඩා කරමින් ඔහුගේ පීඩනය ඔහු විසින්ම හසුරුවා ගත්තා. ඒක වැදගත්. ඔව් පැහැදිලිවම සම්මුතිත ඉතින් මේ ආනන්ද විද්‍යාලයේ ඔව් පළමු පන්දුවාර 15 20 වන විට ලකුණු 6කට වැඩි දල් ලකුණු ලබා ගැනීමේ වේගයක් පවත්වාගෙන ආවා. නමුත් දැන් මේ වන විට ලකුණු 3.71යි ඔවුන් රඳවාගෙන සිටින දල් ලකුණු ලබා ගැනීමේ වේගය එක් පන්දුවාරයකට. ඉතින් මේ හසිඳු සකිඳු මේ සුසංයෝගය තමයි මලියදේව විද්‍යාලයට මේ තරඟේ මේ දක්වා දුරට ඒමට විශාල සවියක් වුණේ. ඔවුන් දෙදෙනා කඩලු 4ක් සහ එක් කඩුල්ලක් දවා ගත්තා. ඒ වගේම ගයන වීරසිංහ එක් කඩුල්ලක් දවා ගත්තා. තවත් කඩුල්ලක් දුවද්දී දැවී යෑමකට හසු වුණා අද දිනේදී. සමුදිත මේ තරඟයට අමතරව අද දිනේදී තවත් සුහද සාම්ප්‍රදායික ක්‍රිකට් තරඟයක් පැවැත්වෙනවා. මහනුවර ත්‍රිත්ව විද්‍යාලය සහ ඒ වගේම සාන්ත සෙබස්තියන් විද්‍යාලය මොරටුව. පැඩල් ස්විප් කිරීමේ වර සාර්ථකයි. ඩීප් ෆයිනල් දෙසින් පන්දු 4 සීමාව වෙතට පන්දුවාරය අවසන් ලකුණු 159 කඩලු 7කට ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ලකුණු 159 කඩලු 7යි පන්දුවාර 42ක් අවසන්. හංසජ සමගින් පොලින්ද දැන් කඩුල්ලේ රැඳී සිටින. හංසජ නොදවි 40යි පොලින්ද නොදවි ලකුණු 10යි. සමුදිත මා පෙර පන්දුවාරයේදී සඳහන් කරා සාන්ත සෙබස්තියන් ත්‍රිත්ව තරඟයක් පිළිබඳව. ඉතින් සාන්ත සෙබස්තියන් විද්‍යාලය ලකුණු 198යි පළමු ඉනිමට ලබා ගත්තේ. පිළිතුරු ඉනිම අවසන් කරපු ත්‍රිත්ව විද්‍යාලය ලකුණු 303යි සියල්ලන්ම දෙවි. එහිදී රණුද සෝමරත්න ශ්‍රී ලංකාව වයස අවුරුදු 19න් 15 කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයා ලකුණු 150ක් ලබා ගන්නවා පන්දු 138ක් තුල. 6 පහර 11යි 4 පහර 8යි. විශේෂ ගණේ ප්‍රහාරය. විශේෂයෙන්ම වයස අවුරුදු 19න් 15 ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරන ලද ක්‍රීඩකයන්ගේ අත්දැකීම් තුලින් ඔවුන්ගේ දක්ෂතා වැඩි වැඩියෙන් මේ තරඟ වාරය තුල ඉස්මතු වී අපිට දැක් ගන්න ලැබුණු ආකාරයක් අපිට පෙනී ගියා. මොකද සදීෂ් ජයවර්ධන අවසන් තරගයේදී ඔහු ක්‍රීඩා කරන ලකුණු 176ක් රැස් කරගත්තා. ආනන්දයට ඒ වගේම නාලන්දාවේ දැන් සඳහන් කරමු පැහැදිලි දක්ෂ පන්දු යැවීමක් කෙවර කඩළු 5 අවස්ථාව සම්පූර්ණ කරගන්නවා. ඒ දැවී යාමත් සමගින් පෙර පාදයේ ඔහු ආරක්ෂාකාරී වන්නට උත්සාහයක් දැරුවේ. සකිදුගේ පන්දු යැවීම හරුවේ පොලිදුරු නම් එවර ආරක්ෂාකාරී වන්නට අවකාශයක් තිබුණේ නැහැ. අපි පුනරූපණය දැක බලා ගමු. පිට පැමිණෙන ගමන් මාර්ගයේ තමයි එවරත් ගැටලුව. ලකුණු 159ක නොදී 8 වන කණ්ඩුව දැවී යනවා පුලිඳු ලකුණු 10කට ක්‍රීඩා පිටියේ නිවතට.
මා සඳහන් කරමින් සිටියේ මේ තරඟවාරය තුරදී වයස අවුරුදු 19න් පාර ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකින් දක්ෂතා පිළිබඳව විශේෂයෙන්ම රවින්ද්‍ර සිල්වා ගමන සදීෂ් ජයවර්ධන රණුද සෝමරත්න වැනි ක්‍රීඩකින් ගණනාවකගේ දක්ෂතා වැඩියෙන් කැපී පෙනෙනවා. ඒ වගේම ඔවුන්ගේ අනෙකුත් ක්‍රීඩකීන්ට ඔවුන්ගේ අත්දැකීම් වැඩි වශයෙන් මේ තරඟාවලිය තුලදී භාවිතා කරගන්නමින් තරඟාවලිය මැනවින් ක්‍රීඩා කරන්න හොඳ අවකාශයක් ලැබුණා. නිත්ම සමරවීර ඔවුන්ගේ ප්‍රධාන වේග පන්දු යවන්න ඉනිම 8යි ලකුණු 52යි. හොඳ මිනිම නොදවී ලකුණු 21ක්. ඔහුගේ ප්‍රහාරාත්මක වේගය ලකුණු 42.28යි. ලකුණු ලබා ගැනීමේ සාමාන්‍ය 8.67යි. ඉතින් චමුදිත ඔබ සඳහන් කරා ශ්‍රී ලංකාව වයස අවුරුදු 19න් පහළ ක්‍රීඩකයින් ගැන. ඒ වගේම ෂෙවොන් ඩැනියල්, දුනිත් වෙල්ලාලගේ මේ ක්‍රීඩකයින් ඔවුන් ඒ ජාතික කණ්ඩායම නියෝජනය කරන්නට සුදුසු බව තව දුරටත් ඒ කණ්ඩායම නියෝජනය කළේ හොඳම ක්‍රීඩකයින් බව ඔවුන් තව දුරටත් සනාථ කළා. ඔවුන් ලෝක කුසලානෙන් පසුව දෙවෙනිට ඇවිල්ලා ඒ එක්දින තරඟවලදී ඉතාමත් හොඳ කැපී පෙනෙන තුන් ඉරියව් දස්කම් ඒ වගේම කැපී පෙනෙන පිතිකරණ දස්කම් සහ පන්දු යැවීමේ දස්කම් පෙන්වීමට සමත් වුණා. 159 කඩලු අතර 8යි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම පන්දු 42 පන්දුවක් අවසන්. විශේෂයෙන්ම අපිට අමතක කරන්නට බෑ වයස අවුරුදු 19න් පහළ පසුගිය වර අවසන් වූ ලෝක කුසලානේදී දුනිත් වෙල්ලාලගේ දකුණු අප්‍රිකාවට එරෙහිව රැස් කරන ලද ශතකය නායකයෙකු වශයෙන් කරන සුවිශේෂී වූ දක්ෂතාවක්. මේ පෙර දැවී යාම එදී අනවශ්‍ය ආකාරයෙන් ශරීරයේ ආසන්නයට වැඩි වශයෙන් පිත්ත ගැනීමට උත්සාහ කරා පෙර පාද ක්‍රීඩා කරද්දී. හොඳින් දඟකැවීම සිදු කරනා ගුණට මුසු කරමින් වේගය අඩාලකොට දැන් සගදු විජේරත්න කඩලු 5ක් අවස්ථාවක් සම්පූර්ණ කරගෙන සිටින්නේ ලකුණු 34ක් තුල. ඔහු අද දිනේදී ආනන්ද විද්‍යාලයේ පිතිකරුවන්ට පැහැදිලි ලෙසම අභියෝගයක් බවට පත් වී තිබෙනවා. අනෙක් අන්තයෙන් හසිදු තමත් හොඳ සහායක් ලබා දෙනවා. අනෙක් අන්තයෙන් වැඩි පීඩනයක් පිතිකරුවන් වෙත යොමු කරමින්. හංස ජයසිංහ ලකුණු 40ක් ලබාගෙන සිටිනවා. ඔහු පන්දු 51කින් තමයි මේ ලකුණු 40 ලබාගෙන තිබෙන්නේ 4 පාර 6ක් සමග. දැන් ඔහුට වැඩි වගකීමක් පැවරෙනවා මේ අවසන් කඩලු දෙක රැකගෙන යම් ආකාරයකින් ලකුණු 200ක සීමාවකට හෝ යන්නට හැකි වාතාවරණයක් සකසා දීම සඳහා. පන්දු වාරයක අවසානයේ ලකුණු 159යි කඩලු 8ක් දෙවි ආනන්ද විද්‍යාලය. මේ ආනන්ද විද්‍යාලයේ අද දිනේ කඩලු දැවී ගිය ආකාරය ඔවුන්ගේ කඩලු 8ක් මේ අවස්ථාව වන විට දැවී ගොස් තිබෙනවා. ඔවුන්ගේ පළමු කඩුල්ල ලෙස ලක්ෂිත කුලරත්න දැවී ගියා. මේ ඉන් අනතුරුව ඔවුන්ගේ ලකුණු 78 සම්බන්ධතාවය බිඳ දමමින් නායක නෙත්ම කරුණරත්න දුවද්දී දැවී යාමකට හසු වුණු ආකාරයෙන් ඉන් අනතුරුව අයේෂ් ශෂිමා ලකුණු 6කට දැවී ගියා. ඉන් අනතුරුව ස්ටම්ප්ස් කිරීමකට හසු වුණ මිනිත් ප්‍රේමරත්න ඔවුන්ගේ කඩලු රකින පිතිකරුවා. ඔවුන්ගේ මේ මැද පෙළ කඩලු 4ක් එක ළඟ බිඳ වැටුණා. ඔවුන්ගේ හොඳ පිතිකරුවන් කිහිප දෙනෙක්. එය තමයි ඔවුන්ට විශාල අභියෝගයක් බවට පත් වුණේ. ඉන් අනතුරුව ඔවුන්ගේ පසු පෙළ පිතිකරුවන් හට ලොකු ලකුණු ප්‍රමාණයක් වෙත එන්නට සකිඳු ප්‍රමුඛ මලියදේව පන්දු යවන්නන් අවස්ථාවක් ලබා දුන්නේ නැහැ. ඔවුන්ගේ දෙවන කඩුල්ල සඳහා ගොඩනැංවුණු සම්බන්ධතාවය හැරෙන්නට අද දිනේදී විශාල සම්බන්ධතාවයන් මේ දක්වා අපට දැක බලා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. හංසජට මේ මොහොතේදී සචින් කල් වේලා ලබා ගනිමින් පන්දුර පහර දීම සිදු කළේ. මොකද වගකීමක් සහිතව ක්‍රීඩා කළ හැකි එකම පිතිකරුවා දැන් මේ මොහොත වන විට ඉදිරිපෙළින් හංස ජයසිංහට සඳහන් කරන්නට පුළුවන්. පිටින් පැමිණි පන්දු පහරට ලොෆ්ටඩ් කවර් ඩ්‍රයිව් පහර පන්දු ස්ථානගත කිරීම. ඩීප් මිඩ් ඔෆ් දෙසින් ලකුණු 4ක්. විශාල පහරවලට යා යුතුයි. හැබැයි කල්පනා ඊටත් වඩා වැදගත් මේ මොහොතේදී ආනන්දයේ වැඩි තිබෙන අඩියෙන් ගොඩට එීමට. තරමක් ගුණට මුසු කරන පන්දුව ඉතාමත් හොඳින් පිත්තට ලබාගෙන ඩීප් එක්ස්ට්‍රා කවර් ඒ වගේම ඩීප් කවර් කලාපය හරහා අතරේ සීමාව දක්වා පන්දු පහර යොමු කරනවා. රිෂි අධිෂ්ඨාන් ඔවුන්ගේ නවක පන්දු යවන්න පාදංග පන්දු යවන ක්‍රීඩකයා. හොඳ ආගමනයක් ඉවර. දඟ කැවීමට වඩා කෙලින්ම යොමු කරන ලද පන්දුවක්. ඉවර දඟ කැවීමක් අපිට දැක බලා ගන්න නැහැ. පිළීමක් තමයි ඉවර පන්දුවේ තිබුණේ. පායින දෙසට 3.7යි 8යි දල වේගය. නෙත්ම සමගින් නුෂාල් තමයි මේ ඉනිමේදී ක්‍රියාත්මක කරන හොඳම සම්බන්ධතාවය ක්‍රියාත්මක කරේ. පන්දු 78කින් ලකුණු 78ක සම්බන්ධතාවයක්
ආනන්දේ මේ තරම් දුරකට හෝ හොඳ ස්ථාවරත්වයක් කරගෙන ඒමට එය ඉතාමත් මූලික සාධකයක් වුණා. වේගවත් පන්දු පාර ලොෆ්ටඩ් ඔෆ් ඩ්‍රයිව් පාර සාර්ථකයි. එක ලකුණයි. මේ අවස්ථාවේදී ලොන් ඕන් ඒ වගේම ලොන් ඕෆ් පන්දු රකින්නන් දෙදෙනෙක් රඳවා තිබෙනවා රිෂි. පන්දු රකින්නාගේ අත් දෙකට ආසන්නයෙන්ම තමයි පන්දු යමුනේ. සෑහෙන වේගයක් තිබුණා. රැකගත්තා නම් අති විශිෂ්ට පන්දු රැකීම. රිෂි අධිෂ්ඨාන් මලියදේව විද්‍යාලයේ ප්‍රධාන මුල් පෙළ පිතිකරුවෙක් ලෙස වගකීම ඉටු කරන ඔහු ශතක දෙකක් ඒ වගේම අර්ධ ශතක දෙකක් ලබාගෙන පසුගිය තරඟ වාරයේදී කැපී පෙනෙන දස්කම් දැක්වුවා. තාමත් වේගයෙන් පන්දුවට පහර දිය හැකි විශ්වාසය තැබිය හැකි පිතිකරුවෙක්. නමුත් ඔහු මේ අවස්ථාවේදී පන්දු යැවීමෙනුත් ඔහුගේ වගකීම ඉටු කිරීම සඳහා කැඳවා තිබෙනවා. එවර ඉතාමත් හොඳ පන්දුව ගුණට මුසු කරන පන්දුව ලකුණකට අවසර නැහැ. පන්දුවර 44ක් අවසන් ආනන්ද විද්‍යාලය ලකුණු 164යි කඩලු 8ක් දෙවි. ලකුණු 164යි කඩලු 8යි පන්දුවර 44ක අවසානයේ හාන්ස්ද ජයසිංහ ඔහුගේ අර්ධ ශතකය ආසන්නව සිටින්නේ. ඉතින් මීට අමතරව අර්ධ ශතකය ආසන්නව සිටියා අද උදෑසන නොෂාල් ඒ වගේම නෙත්ම. නමුත් ඔවුන් දෙදෙනාට අර්ධ ශතක ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. දැන් හාන්ස්ද අර්ධ ශතකයට තවත් ලකුණු 5ක් පසුපසින් සිටින. අපි බලමු ඔහුට අද දිනේදී අර්ධ ශතකය ලබා ගැනීමට හැකියාවක් ලැබෙයිද කියලා. එවර යම් මේකයක් පැවතියා සකිඳුගේ පන්දු යැවීම හමුවේ. සකිඳු විශේෂයෙන්ම පිටින්නේ එපිටින් පන්දු යොමු කරද්දී මැනවෙන් ගෝනට මුසු කරනවා. වේගයක් පවතින විකස ඔහුගේ පන්දු යැවීම මැද ඉන්නත් පයින් දෙසට තමයි වැඩි බරකින් යුක්තව පන්දු යැවීම සිදුවන්නේ. එක් ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා මේ අවස්ථාවේදී සකිඳු. එවර ෆුල් ටොස් පන්දුවක් නමුත් වේගයෙන් හොඳින් පන්දුව රැක ගන්නවා කව කලාපේ ෂෝට් කව කලාපේ ක්‍රීඩකයා. ඔහු තරමක් ඉදිරියෙන් සිටින්නේ. සාමාන්‍ය කව කලාපේ පන්දු රකින්නෙක් සිටිනට වඩා තරමක් ඉදිරියෙන් ඒ පන්දු රකින්න ස්ථානගත කරන්නේ. එවර හොඳ දෝලනයක් හොඳ දඟ කැවීමක් සකිඳුගේ. අප වැඩි වශයෙන් දකිනවා හංසගේ පායින්න දෙසින් එල්ල කරන පන්දු පහරවලට වඩා ඔහු වැඩි වශයෙන්ම නිරන්තරයෙන්ම කඩුල විවෘත කරමින් හෝ කෙසේ හෝ පිටේන දෙසට ඔහුගේ පන්දු පහරවල එල්ල කරන්නට උත්සාහ කරන ලබන ආකාරය. ස්කාකට් පහර පොයින්ට් හි පන්දු රකින්නෙකු සහිතයි. ලකුණු 34කට කඩලු 5ක් සකිඳුගේ පන්දු යැවීම. මේ දක්වා ඔහු නිලකුණු පන්දු 75ක් ඔහුගේ මේ පන්දු යැවීමට අන්තර්ගතයි. මලියදේව විද්‍යාලයේ පන්දු යවන්නන් 6 දෙනෙක් ක්‍රියාත්මක කරගෙන තිබෙනවා අද දවසේදී. ආනන්ද විද්‍යාලයේ එරෙහිව තවමත් පන්දුවර 45ක් පමණයි ක්‍රියාත්මක කර තිබෙන්නේ. අමේෂ් තෙන්නකෝන් අද දිනේදී මලියදේව විද්‍යාලයේ කඩලු රකින්න ලෙස වැඩ කටයුතු සිදු කරනවා. මේ පන්දුවරට තවමත් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. ස්වීප් කිරීම සාර්ථකයි. පන්දු පහර ඩීප් ෆයින් ලෙග් ලොන් ලෙග් කලාපය අතරින් 4 සීමාව පසු කර යනවා. ඒ අනුව හංසජ ලකුණු 49යි පන්දු 61ක් තුල. පන්දුවර 45ක් අවසන් ලකුණු 168යි කඩලු 8යි. Some of Sri Lanka's finest sports photographers here on the Papare.com, bringing you some amazing pictures, moments from all sporting events in Sri Lanka. The Papare.com bringing you these pictures too, live and exclusive here from Ananda in Colombo, Ananda College, playing host to our friends from Kurunegala, Maliyadeva College, who are right now giving the Ananda College boys a tough time. 168 for 8 Ananda after having chosen to bat first, winning the toss. Hansaja, who is now on 49, is doing a repair job and a fine one at that for Ananda College. They lost a few
quick wickets. Attempts that sweep once again, a big appeal, and the umpire has raised a finger. Nethma goes for a duck. Leg spinner Rishi finally picks up that wicket that he's been looking for. He's been giving it a lot of flight, and this time Nethma decides to employ the sweep that Hansaja has played so successfully. A little too full for that, and the umpire has no problems in raising his finger. Another wicket falls down for Ananda. Just one more to go. It's 168 for 9 in the 46th over. The last man for Ananda walks in, Tehan. He'll have to join his partner Hansaja, who's on a 49, trying to salvage some pride for the Ananda College innings. Joining me is Laksesi De Silva. Good afternoon to you. Good afternoon, Samir. So we can say that it has been a very disappointing second half for Ananda College, because at one stage they were 91 for the loss of 1 wicket, but at the moment they are 9 wickets down for just 168. We saw that Nethma, the skipper, and Nushal, they were going really well at the middle, but one single error costed them a wicket and the partnership got broken, and since then it has been a very disastrous ride for them. So the last over, it belonged to Maliyadeva and Ananda College. They have been trying to rebuild. Hansaja, he has done a terrific job. I mean, he was really good with his strokes behind the wicket, with his little paddle sweeps, the little scoops, but he didn't have any support from the other end. So he's currently on 49 of just 61 deliveries. So let's see whether he can get to that half century before the final wicket falls. Well, he surely will be hoping that his partner Tehan survives the next 4 balls for Hansa to try and get on strike to get that half century. That's good looking defense there for a number 11 batter, isn't it? Yeah, true. That's really true. That was a very solid defense from Tehan. I think he's doing the job for his partner Hansaja to make sure that he gets a strike for the next over. Yes, he does seem like a guy who can actually bat, and it's funny because Hansaja apparently in the last game that they played Ananda College against Royal College over here a few days ago, Hansaja scored 49 in that game too when he got out. So today he'll be hoping that he can cross that river. Oh, on the back foot. Rishi has been really good from the time he's come in. Yes, he went for a boundary in the last over, but he's been very good with his lengths. Generally, you find the leg spinners, they take a bit of time to get into their rhythm, to get that length. But Rishi's been on the money from the time he started, which is encouraging to see for a young cricketer to have good control like that. Well, that's well played from Tehan. So Hansaja will get the opportunity. So let's see whether he can get to that 50. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. 168 for 9, Ananda. But the more important number right now is that 49 next to the name of Hansaja. He's been around for 61 deliveries. Looked the most comfortable batter by a distant mile in this whole Ananda batting unit. And he'll be hoping that he can somehow get that single and get to 50. And then get as many runs as possible with this last batting pair that they have. Ananda College. Tehan is the other batter. But Hansaja will take strike while the keeper ensures that the bails are on place. It has been a hot day, Laksisi, but luckily there's a bit of breeze around, isn't it? So that's helping us survive. Yeah, definitely. I mean, if it didn't exist, it would have been a very hard day for all the players out there and for us as well. That's nicely pushed at the long off boundary, and what a lovely, lovely innings this has been from Hansaja. He came in when his team was in trouble, had to build partnerships, ran out of partners on the other end, yet he's played some delightful strokes, and young man, you have every right to raise that bat.
This has been a fine knock, a fine 50 by Hansaja, and these are signs that are good for his team, for his school, and for the future of Ananda College cricket team. Well played, young man. Definitely. I mean, he couldn't score that, and he couldn't get to that mark during the last match, but today he did that. And the fact that he actually rebuilt that inning and got his team to 169 as a teenager, that's something really good for a cricketer of his age. Hans de Jayasinghe is the surname. There's Jaya in his surname. Victory is what it is, and he'll be looking to now restart. That's what we say, don't we? When a batsman gets to a milestone, we'll say restart now. Bat as if it's the first ball you're facing. Nicely done on the leg side once again. He'll be trying to get a 2, but no, there is a fielder there. He did run the first one harder. Now the onus is upon Tehan to try and survive. But the way he's batted so far, those few deliveries that he did face Tehan. In fact, Tehan was the one who crossed over for a single, so Hansaja comes back on strike. It's encouraging to see that Tehan does seem like someone who can. On the other hand, Sakindhu, he has been really impressive. He has taken 5 wickets for just 40 runs, and that's a great stroke by Hansaja, and that crosses the boundary line very easily for another boundary, and the score moves up to 174 for Ananda College. Lovely looking stroke by Hansaja. He's played some really nice looking shots, all one of them. Pitched up outside the off stump by the left arm spinner. And opened up that front leg and lofted that over fielder at long off. In fact, it was away from the fielder at long off. Picked his cap to perfection, Hansaja. I'm not sure what he's doing batting at a position at number 6-7. He should be batting much higher up the order for the talent and ability this boy possesses. I'm sure when he goes back to the hut today, his manager will have. And the college currently 175 for the loss of 9 wickets. We are still in the 40th inning, a decent run rate, thanks to the earlier powerful stroke making by Netma Karunaratne and Nushal Dharmaratne. So it's Tehan, the number 11, back to Sakindhu. We saw that the pace bowlers for Maliyadeva College, they just couldn't get it together in the morning session. But Sakindhu, he took back the control and he made sure that he took the most vital wickets of the college. So it has been a really good performance by Sakindhu. We saw him playing some really nice looking shots. Punished the loose deliveries which were outside off stump, and where it was full and there to be driven, he drove them to perfection just like that. What I like about him, Laksasi, is he doesn't like to hit the ball too hard. He makes sure he picks his gap and then almost caresses it like a KL Rahul type of player who bit of praise that's coming his way. Rishi will continue now, the leg spinner. Steps forward and he's stumped. Hansaja looking for a shot, too many in the end. 55 is what he scored. Looking to... And all the keeper had to do was collect it and break the stumps. And Hansaja's lovely little cameo finally comes to an... Ananda College bundled out for 175. So as we mentioned earlier, they were 91 for the loss of 1 wicket. But then the next 9 wickets fell for just 80. The leg spinner did the ending job for Maliyadeva College. So let's see what Maliyadeva can do when they reply to this 175 of Ananda College. They will be the happy a lot for sure. Coming all the way from Kurunegala, I would have had a long morning. I was just speaking to some of the boys back there and they were saying they woke up at 4 in the morning to come here. And having made that journey, they've done a brilliant job. Ananda College won the toss, chose to bat first. They lost a wicket early, but it was Nushal. Mineth Iruth has been a disappointment. The 6, 1 and 3 from them. And then Hansaja put up a quick partnership with the lower order with Shakti, Pulindu and Netma to get that 55 and give this Ananda College total some sort of respectability and give their bowlers something to work with. Because on a wicket like this, generally Ananda College is known for peak runs. Easy wicket to bat on early on in the day. Fast outfield gets you a lot of runs. However, Maliyadeva have been brilliant. Yes, and also Samir arriving at 75. 5 wickets for the left arm spinner Sakindhu, 2 for the leg spinner Rishi, and 1 wicket for the other left arm spinner Hasindhu. So it's been a good bowling effort by Maliyadeva College after having a bad start by their pacemen. So you can look back at what happened with Ananda College after they chose to bat, especially this second session. Hansaja was out there in the second session. He
Wickets kept falling around him. That was a good thing. They kept attacking the new batters, these spinners. Never really allowed anyone to settle down. But Hansaja seemed like he was playing on a completely different track. Very comfortable. මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිරිතදාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. කිලක්කු මාහාන. Sugadadasa Indoor Stadium is the Fox Hill Supercross. Kurunegala City ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නූරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිරිතදාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. කිලක්කු මාහාන. Sugadadasa Indoor Stadium is the Fox Hill Supercross. Kurunegala City ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නූරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Yes, we are all set to begin inning of this traditional encounter between Ananda College and Maliyadeva College. So a quick reminder, Ananda College, they batted first after winning the toss and they were bundled out for 175. For them, Hansa Jassing a top scored with 55.
Netma Karnaratna, the skipper, scored 42. Nushal Dharmaratna scored 40. And in bowling for Maliyadeva College, Sakind Vijayaratna took 5 wickets for 45 runs. Rishi Adishtan took 2 wickets for 5 runs. While Gayana Veerasinghe and Hasindu Ruwanpura took 1 wicket each. So let's see how Maliyadeva College replies with this total of 175 of Ananda College. They're looking forward to a good contest, a good battle between two schools that have been known for producing. This should be a good contest. Maliyadeva, who have fielded first in the hot sun of Colombo, mind you, must be a tired lot. And now their batters have to come out and reply to this 175 posted by Ananda College. As my colleague Laksisi was telling you, Ansaja on 55 was the top scorer of Ananda College, put on a good show for them, but loved them to get some respectability to that total. Others were looking very sorry for Ananda College. And now it's up to the boys who will take the ball for Ananda College to try, and it is getting much needed practice and match time as they continue their first 11 season for the Singer. Maliyadeva batters are out. There will be this. Jamin Muthukumarana and Amesh Tennakona in the middle at the moment. Jamin Muthukumarana, he will take the strike for the... Yes, that is what Jamin has done so far, just 3 innings, so very early on in his... And bowling to him will be Tehan Pereira, who by the looks of it is a left-arm fast bowler, the kind I like to see. Looking for some shape into the right-hander. Here we go then. The first ball, pads or the wickets. We'll have to have a place baked by now. We've had non-stop sun hitting it, so must be quite easy for batting. However, every time you have a new ball in your hand, you can make it do something, and Tehan Pereira here will be looking to try and get whatever little use he can off the seam, and to do that he'll have to pitch it up and make the batsman play. Ooh, what happened there? There's a bit of swing in the air, the side, because they assume that the ball might just pop out of the bat and go towards the leg side. One more fielder coming into the leg side, then at a catching position at a square leg, a very close fielder at square leg, and then there's a leg slip. Very unique kind of field we're seeing here. Perhaps the captain is encouraged by the movement that Tehan is getting, but it's not going to work unless he gets it in the right areas, Tehan. For that, those fielders to come into place, he needs to, one, make the batsman play straight and make sure it moves the ball. Oh, that might just run over for the boundary. No, it doesn't. The fielder at mid-wicket does the cleaning up. So Maliyadeva finally get off the mark with a single. In fact, they do get off the mark with a couple into the first over, 2 for none. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. කොළඹ ආනන්ද විද්‍යාලයේ ක්‍රීඩාංගණයේ පැවැත්වෙන ආනන්ද විද්‍යාලයත් මලියදේව විද්‍යාලයත් අතර තරගය. මලියදේව විද්‍යාලය පන්දුවට පහර දෙන්නේ ප්‍රථමයෙන් පන්දුවට පහර දුන් ආනන්ද විද්‍යාලයේ 175 ඉනිම පළමු ඉනිමට 175 ලකුණු සංඛ්‍යාවට හොඳ තරගයක් ලබා දෙන්නට කමිල දිවා භෝජනයෙන් පස්සේ ආයුබෝවන්ගේ දක්ෂතා තරග 9කදී ලකුණු 547ක් ලබාගෙන තිබෙනවා. ලකුණු 547කට කඩලු 21ක්. ඉහළම පන්දුවේම ලකුණු 38කට කඩලු 5ක් ලබා ආනන්ද විද්‍යාලයේ ඉනිම සම්පූර්ණයෙන්ම සුණු විසුණු කළ පන්දු යන බවට පත් වුණේ සකුණ. ඔහු කඩලු 5ක් ලබා ගත්තා. ඉතින් හොඳින් පන්දු යවුවා තරගයේදී. ලකුණු 91කට එක් කඩුලක් පමණක් තැවි සිටි ආනන්දය තමයි ලකුණු 175කට සීමා වුණේ.
ඔව් පායිනට සෑහෙන පිටින් එල්ලුණු පන්දුවක් ඒ වගේම නිපන්දුවක් හැටියට සඳහන් වෙනවා විනිසුරු අතින් වැරදි දෙකක්. පැහැදිලිවම නව පන්දුවේ භාවිතය තමන්ට වාසිදායක ලෙස භාවිතා කළ යුතුයි. විශේෂයෙන් වේග පන්දුවන්න අද උදෑසන තත්ත්වයට වඩා දැන් සම්පූර්ණයෙන්ම තනතිරුව වෙනස්. ඉතා හොඳින් හැකි උපරිම ආකාරයෙන් පන්දුව නිරන්තර පතිතය පිතිකරුවා වෙත පතිත කළ යුතු වෙනවා. නැවතත් ඉලක්කය සාර්ථක කර ගැනීමට හැකියාවක් නැහැ. නෙත්ම පන්දු යවන්න තරමක් ඍණාත්මක ආරම්භයක් ලබා ගන්නේ නෙත්ම. විශේෂයෙන් පායින්ෙන් පිට තමයි අවසන් පන්දු දෙකම. ඉන්නෙක් පන්දුවක් නිපන්දුවක්. ඔහු අසංක පන්දු යවන්නට ආරම්භ කරන ආකාරය ඔබ දුටුවා නම් තරමක අපූර්ව ආකාරයක්. එක තැන කීප වරක් උඩ පැනීමෙන් අනතුරුව තමයි ඔහු දිව යන්නේ. තරමක අමුතු ආකාරයේ ආරම්භයක්. පන්දු යවන්න තමන්ගේ ධාවනය සාර්ථකව කිරීමට විවිධ උපක්‍රම අනුගමනය කරනවා. නැවතත් මේ ඉලක්කය සාර්ථක කරගන්නට මොනවද කමිල ඔහු කළ යුත්තේ? විශේෂයෙන් නව පන්දු භාවිතා කිරීමේදී මේ පන්දුවේ ඔපය නිසා වෙන්න ඔහුගේ සීමේ පතිත කිරීම. නැත්නම් අපි කියනවා ඔහු කළ යුතු වන්නේ ක්‍රොස් සීම ආකාරයට පන්දුව අල්ලාගෙන ඒ සීමේ වද්දා පිතිකරු වෙත නැත්නම් පිතිකරුන්ගේ ඉවතර දෝලනය කිරීමේ අවස්ථාව ලබා ගන්නට. ඔහු වමත් පිතිකරුවෙක් සිටියා නම් ඉතා හොඳ පන්දු කීපයක්. නමුත් දකුණත් පිතිකරුවෙක් නිසා වෙන්න ඔහු මේ පන්දු යැවීමේදී සීමා ඉර භාවිතා කිරීම, කඩුලට ආසන්නින්ද කඩුලට එපිරින්ද පන්දු යවන්නේ කියලා ඔහු දැන් තීරණය කළ යුතුයි. ඔහුට පැමිණ නායකයා හෝ පළපුරුදු ක්‍රීඩකයෙකු උපදෙස් ලබා දී යුතු වෙනවා. එවාර ඉලක්කය කඩුල්ල තුලට සාර්ථකව තල්ලු කර හරිනවා මිඩෝන් වෙත. නමුත් ලකුණක් නැහැ. ඒ වගේම මේ නව පන්දු භාවිතා කිරීමේදී විශේෂයෙන් වේග පන්දු යවන්නන් ආරම්භක පන්දු වාරයේ වේගයට වඩා නිවැරදි පතිතය සහ රිද්මේ පවත්වා ගැනීම වැදගත් වෙනවා ඔහුගේ විශ්වාසය ගොඩනැගීම සඳහා. ඒ නිසා වෙන බොහෝ විට පුහුණුකරුවන් උපදෙස් දෙන්නේ පළමු පන්දු වාර කීපය තුල වේගයට වඩා නිවැරදි පතිතය පිතිකරුවන් පෙළඹවීම පන්දුවට පහර දීම සඳහා අපතේ නොයවා මේ ප්‍රයෝජනය ගන්න කියලා නව පන්දුවේ. එවර පිත්තේ ඇතුල් කෙලවරේ වදින පන්දුව ෆයිල් ලෙග් වෙත එක් ලකුණක් අමේෂ්ට. එවර ඉලක්කය තරමක් දුරට සාර්ථකව. ඔබ කිව්වත් වගේ නෙත්මගේ මේ ධාවනය ඔහු ටිකක් වෙනස් ආකාරයට ආරම්භ කරන්නේත් සමහර විට ඔහුගේ ධාවනයේ යම්කිසි ගැටලුවක් තියෙන ඉඩ තියෙනවා. ඔව් අප දකිනවා විශේෂයෙන් දුර පැනීමේ ඉසව් නැත්නම් උස පැනීමේ ඉසව් වලදී ක්‍රීඩකයන් බොහෝ විට මේ ආකාරයේ ආරම්භයක් ලබා ගන්නවා. විශේෂයෙන් ඒ ආකාරයේ ඉරියව්වකින් තමයි ඔවුන් ඒ ආරම්භය ලබා ගන්නේ. සාමාන්‍යයෙන් වේග පන්දු යනන් අප දකින්නේ නැති ඉරියව්වකින් තමයි ඔහු ආරම්භය ලබා ගන්නේ. සමහරු ඒ ආරම්භය ලබා ගන්නට අපි දන්නේ නැහැ නෙත්මත් විශේෂයෙන් මේ ක්‍රීඩා දෙකක් කරන ක්‍රීඩකයෙක්ද කියලා. සමහර විට අපි මේ ජාත්‍යන්තර ක්‍රිකට් වලදී දැකලා තියෙන ලක්ෂ්මීපති බලාජී වගේම ජුනයිඩ් ඛාන් පාකිස්තානයේ මෙවැනි ආකාරයෙන් පන්දු යවන්නේ. වේගවත් පාරකට උත්සාහය සාර්ථකයි. යාර 30 ක්‍රීඩකයන්ට ඉහළින්. නමුත් පන්දුවේ ගමන තරම් වේගවත් නැහැ. නැවත පන්දුව බාර කරද්දී ලකුණක් පමණ හිමිවන්නේ ජයමින්ට. තනතුරේ වැඩි තරමක් ඉහළ නැග් පන්දුව තමයි පසුපාදට ගමන් කරමින් එක්ස්ට්‍රා කවර් සහ කවර් අතරින් ඔහු එල්ල කරන්නේ. දැන් හොඳින් පන්දු ස්ථානගත කරා. නමුත් වේගය තරමක් පහරේ තිබුණේ නැහැ. ඒ නිසා වෙන තමයි 4 සීමාව කරා පන්දුව ගියේ නැත්තේ. සාමාන්‍යයෙන් මේ තරගවලදී අප දකිනවා ක්‍රීඩකයන් මේ ක්‍රීඩකයන්ගේ හිසට ඉහළින් පහර දෙන්නට උත්සාහ ගන්නවා. ඉතා හොඳ තත්වයක්. නමුත් එය ඉතා පරීක්ෂාවෙන් කළ යුතු දෙයක් බව තමයි කියන්න තිබෙන්නේ මේ නව පන්දු භාවිතා කරන නිසා. එවර හොඳ පන්දුවක් හොඳ පතිතේ. නමුත් හොඳ පන්දු රැකීමක් නොවේ ඉක්මන් ලකුණක් සාර්ථකයි. කෙලින්ම පන්දුව කඩුලට එල්ල කළත් කඩුල්ලේ වදින්නේ නැහැ. ලකුණ නැවතත් ජයමින්ට ලකුණු 7යි. කිසිදු කඩුල්ලක් නොදැවී මලියදේව විද්‍යාලය.
පන්දු රැකීමේ දුර්වලතාවයක් අප දුටුවා පෙර පන්දු වාරයේ අවසන් පන්දුවේදී. ලකුණු එතරම් නැහැ වුන්ට. ඉතින් හොඳ පන්දු රැකීම අත්‍යවශ්‍ය වෙනවා කමිල. ස්ලිප් ක්‍රීඩන දෙදෙනෙක් රඳවා තිබෙනවා. ගලී ක්‍රීඩකයා මදක් පොයින්ට් පැත්තට වන්නටයි සිටින්නේ. විශේෂයෙන් පිටින් දෙසින් පන්දුව දෝලනය කිරීමේ අදහසින් තමයි පන්දු රකින්නන් යොදවා තිබෙන්නේ. ජිහාන් පළමු පන්දු වාරයේ ක්‍රියාත්මක කළ ආරම්භක විග පන්දු යාන. පිටින් ලැබෙන පන්දුව සාර්ථක ඩ්‍රයිව් පහරක්, අලංකාර පහරක්, ලකුණු 4ක් ජයමින් හට. ඉතාම හොඳින් පන්දු ස්ථානගත කරනවා. පෙර පාදයේ ඩ්‍රයිව් පහර වැදුණු සැනින් එය ලකුණු 4ක් බව තමයි දක්වන්න ලැබුණේ. ඒ තරම් හොඳින් පන්දු ස්ථානගත කරා. මේ බලන්න පෙර පාදයට පැමිණෙනවා. තරමක් පාද චලනය තරම් පන්දු වැටෙනමයිමට නොගෙනවත් ඔහුගේ ස්ථානගත කිරීම ඉතා අග්‍රගණ්‍ය තත්ත්වයේ තිබුණේ. ලකුණු 4ක් දිනේදී මලියදේව ඉනිමේ ප්‍රථම 4 පහර. ඔව් සෑහෙන විශ්වාසයක් පිතිකරුට ලබා දෙන පහරක්. පිත්තේ මැදින් මෙල්ල කරන්නේ. ඔබ කිව්වත් වගේ පාද චලනය තරම් පොතේ ක්‍රමයටම නොතිබුණත් පිත්තේ මැදින්ම පන්දුව ලබාගෙන එල්ල කළ පහරක්. එවර ඉලක්කයේ පිතිකරු තුලට ඉක්මන් ලකුණකට උත්සාහය සාර්ථකයි. අසංක දැන් අපි කතා කරමු මේ තරගයේ අතරතුරදී විශේෂ මේ පාසල් දෙක පිළිබඳව. විශේෂයෙන් ශ්‍රී ලංකාවේ බෞද්ධ පාසල් අතර ප්‍රමුඛතම පාසල් දෙකක් ආනන්ද විද්‍යාලය සහ මලියදේව විද්‍යාලය. ඔවුන් මේ සාම්ප්‍රදායික පවත්වන තරගා ඉතිහාසය දෙස බැලු කළ සෑහෙන ලොකු ඉතිහාසයක් තිබෙන පාසල් දෙකක්. ඒ වගේම ආනන්ද විද්‍යාලය ගත්තොත් ශ්‍රී ලංකා ක්‍රිකට් ක්ෂේත්‍රයට ක්‍රීඩකයන් රැසක් නිර්මාණය කළ පාසලක්. මලියදේව විද්‍යාලයත් ක්‍රීඩකයන් කිහිප දෙනෙක්ම නිර්මාණය කොට තිබෙනවා ජාත්‍යන්තර තලයට. රංජිත් මදුරුසිංහ, ඒ වගේම එරික් උපශාන්ත, රංගන හේරත්, ජීවන්ත කුලතුංග, මිනෝද් බානුක මෑත කාලයේ බිහිවෙච්ච ක්‍රීඩකයෙක් ඔහුත් මලියදේව විද්‍යාලය තමයි නියෝජනය කළේ. ඔව්. ඊටම හොඳ පන්දුවක්. නමුත් සාර්ථකව පිත්තේ පිට කෙලවරින් තල්ලු කර හරිනවා. හිතාමතා එල්ල කළ පහලක් නොවෙනටත් පුළුවන් කමිල. නමුත් ලකුණු 4ක්. නමුත් පන්දුවේ වේගයත් සමග ඔහු පිත්ත හරවනවා. තරමක් තුන්වෙනි ස්ලිප් ක්‍රීඩකයාගේ අතරින් පන්දුව යන්නට. ඉතින් හොඳ පන්දු ස්ථානගත කිරීමක්. මේ ආකාරයේ පන්දුර පහර දීමේදී ක්‍රීඩකයාගේ මනසේ තිබෙනවා මේ පන්දුරක් ඉන්න ස්ථානගත කර තිබෙන ආකාරය. බොහෝදින් බලන ඔහු පසුපාදයට ගමන් කරමින් පිත්තේ මුහුණද හොඳින් හරවනවා ඩීප් තර්ට්මන් කලාපයේ දෙසට. සිතු ස්ථානෙන්ම පන්දුව ගමන් කළා. ඒ ලකුණ අමේෂට. අමේෂ් දෙන්න කොන් ලකුණු 5යි. පන්දු 6කදී ටෙහන් තමන්ගේ ඉලක්කය එතරම් ඔහුට නිශ්චිත කර ගැනීමට අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳ පන්දු යවීමක් අප දුටුවා ඔහුගෙන්. නමුත් පිතිකරුවන් වාසනාවන්ත වුණ අවස්ථාවන් කිහිපයකදීම. එවර කඩුල්ල තුරටම යවන පන්දුව ආරක්ෂිතව පිළිගන්න. සමයෙන් පිතිකරුවන් තමන්ට ආවේනික ආකාරයේ පන්දුරු පහර දෙනවා. මම දකින ආකාරයට අමේෂ් පන්දුරු පහර දෙන්නේ තමන්ට පන්දුව පැමිණෙන්නට ඉඩ දී ඒ තරමක් තමන්ගේ කාලය මැනගන්නට හැකි අවස්ථාවක්. ඒ නිසාවෙන් තමයි පෙර පන්දු විදිහට 4 පහර එල්ල කර ගැනීමේදී ඔහු පසුපාදයට ගමන් කරමින් බලා සිටිය තමන්ට පන්දුව පැමිණෙන තුරු ඉන්න අනතුරුව තමයි ඔහු පිත්ත හරවන්නේ ඩීප් තර්ට්මන් කලාපයේ සහ තුන්වෙනි ස්ලිප් කලාපයෙන් පන්දුව යන්නට. පිතිකරුවන්ට කාලය ඇතිතරම් සමහර පිතිකරුවන්ට අපි දක්වලා තිනවා විශේෂයෙන් මේ වෙනි ආකාරයේ පන්දු පහදන ජාත්‍යන්තර පිතිකරුවන් රාශියක්. ඔබ කියන්නේ ප්ලේයින් ලේට් කියලා මේ ජාත්‍යන්තරයේදී. ඔව් පායින් වෙදට යන පන්දුව නැවතත් එක් ලකුණක්. ඔබ කතා කරමින් හිටපු ඉතාම හොඳයි කමිල. අප ජාත්‍යන්තරයේදී දැක තිබෙන වැනි පිතිකරුවන්. ඒ වගේම මේ පිතිකරුවන් දෙදෙනා සැසඳීමේදී අපිට දකින්න පුළුවන් ජයමින් ඩ්‍රයිව් පහරවල් වලට ඉදිරිපාදේ යොමු වෙනවා. ඔබ කිව්වත් වගේ හරියටම ජයමින් පන්දුව හොයාගෙන යන ක්‍රීඩකෙක්. ඒ වගේම අමේෂ් පන්දුව Taman වෙතට එන්න ඉඩ දීලා ලකුණු ලබා ගන්න ක්‍රීඩකෙක්. ලකුණු 6ක වේගයක් රඳවාගෙන තිබෙනවා. 175ක පළවෙනිම තමයි ආනන්දය රැකගත යුතු වන්නේ. මෙහිදී පළමු ඉනිමේදී වැඩි ලකුණු සංඛ්‍යාවක් මලියදේවට ලබා දීම ඒතනම් යහපත් කාර්යයක් නෙමේ ආනන්ද පන්දු යවන්න. ඒ නිසාවෙන් සෑම විටම අඩු ලකුණු සංඛ්‍යාවක් රඳවාගෙන ඔවුන්ට පීඩනයක් එල්ල කළ යුතු වෙනවා මලියදේව ඉනිම අඩු ලකුණු සංඛ්‍යාවක් තබා ගන්නට. නැවතත් අප කී පරිදි ඩ්‍රයිව් පහරකට උත්සාහය කෙසේ වෙතත් ලකුණක් නැහැ
තෙවැනි පන්දුවාරය අවසන් ලකුණු 17යි මලියදේව විද්‍යාලය කිසිදු කඩුල්ලක් නොදැවී. වේගවත් ආරම්භයක් මලියදේව විද්‍යාලයේ ආරම්භක පිතිකරුවන් යුගලෙන් ආනන්ද විද්‍යාලය නැවතත් නෙත්ම සමගින් ඒ වගේම අසංක අපි කතා කරමින් සිටිය මලියදේව විද්‍යාල කණ්ඩායම සහ ආනන්ද විද්‍යාලය නියෝජනය කරමින් ඉන්න අනතුරු ජාතික කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයන් පිළිබඳව. ඉතින් ආනන්ද කණ්ඩායම තමයි තවමත් ප්‍රමුඛතම පාසල වැඩිම පිරිසක් ජාතික කණ්ඩායම නියෝජනය කරන්නට දායාද කර පාසල. එහිදී අපිට මතක් වෙනවා වෙත්තමුණි ඒ පරම්පරාව ඉන්න අනතුරු රණතුංග ඒ වගේම සමරවීර ඔවුන්ගේ සහෝදරයන් ක්‍රීඩා කළා. උඩ පන්දුවක් පාලමු කඩුල්ලයි දැවියන්නේ මලියදේව විද්‍යාලයේ ඩ්‍රයිව් පහරකට උත්සාහ කළේ. නමුත් පන්දුව තනතිරුවේ වැදී යම් කිසි ආකාරයකින් වේගය අඩාල වී තමයි පිට වෙත ගමන් කළේ. අමේෂ්ගේ පහර කෙලින්ම පන්දු යවපු නෙත්මගේ අතේ පතිත වුණේ. තරමක් පිට ඉන්න සහ මැද ඉන්න අතර පන්දු පතිත වුණ ආකාරයක් දුටුවේ. ඔහු අර මා කියු පරිදි පන්දු එන්නට දී පහර දීම තරමක ඔහුට අවාසියක් බවට පත් වුණා. බලමු පුනරූපණය. තරමක වේගය අඩාල කිරීමක් ඔහු එල්ල කරන්නේ ඩ්‍රයිව් පහරක් ලෙසින්. නමුත් තරමක් පන්දුව පැමිණීම මන්දගාමී තත්ත්වයක් දක්වන්න ලැබුණේ. හේතු නිසාවෙන් පන්දුව ක්‍රීඩකයා අතටම තමයි පෙරලා උඩ පන්දුව ලබා දෙන්නේ. මලියදේව විද්‍යාල කණ්ඩායමේ ප්‍රථම කඩුල්ල දැවියන් අමේෂ් තෙන්නකෝන් ලකුණු 6කට පන්දු 9කදී. ප්‍රථම කඩුල්ලයි දැවී ගියේ මලියදේව විද්‍යාලයේ අමේෂ් තෙන්නකෝන්. නෙත්මගේ පන්දුවීම හමුවේ නෙත්මයි ඔබ මේ දකින්නේ. මතීෂ නවක පිතිකරු ලෙසින් පිටියට පිවිස තිබෙනවා. මතීෂ වීරසිංහ තමන්ගේ ඉන්න සලකුණු කරමින් මතීෂ වීරසිංහ මේ ඔහු ක්‍රීඩා කරන්නේ දෙවන තරගයට. එක් තරගයකට ක්‍රීඩා කළ ඉනිම් දෙකකදී ලකුණු 57ක්. වයස අවුරුදු 19ක්. තරමක් ප්‍රමාද වී තරග ලැබුණු හැඩක්. නැත්නම් මේ වාරේ මේ 2022 වාරයේ දෙවන තරගයට ක්‍රීඩා කරන්නේ. ලකුණු 57ක් ඉහළම ලකුණු ලබා ගැනීම ලකුණු 40ක් ලබා ගැනීම. ප්‍රථම ලකුණ කිසිදු අපහසුකින් තොරව ස්ක්වයර් ලෙග් වෙත පන්දුව තල්ලු කර හරිමින් ලකුණු දෙකක් ලබා ගැනීමෙන් ලබා ගන්නවා. මතීෂගේ ඉනිම ආරම්භ වන්නේ එලෙසින්. ඒ වගේම දැන් මේ ආනන්ද විද්‍යාලය පිළිබඳව කතා කරන විට මම කතා කරලා සිටියා මිත්‍ර වෙත්තමුණි සුනිල් වෙත්තමුණි සිද්ධාර්ථ වෙත්තමුණි පිළිබඳව. ඉන්නතරතුරු අර්ජුන රණතුංග, ඒ වගේම නිශාන්ත රණතුංග, ධම්මික රණතුංග සහ සංජීව රණතුංග විද්‍යාලය නියෝජනය කරමින් අනතුරු ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කළා. සුනිල් වෙත්තමුණි පිළිබඳව උදෑසන කතා කරා 1975 ලෝක කුසල අනතරගාවලදී. අසංක ඔබට ලොකු අත්දැකීමක් ඇති මේ පිළිබඳව සොයා බලන කෙනෙක් නිසා වෙයි. එහිදී 1975 ලෝක කුසලානේදී ශ්‍රී ලංකාව සහ ඕස්ට්‍රේලියාව අතර තරගයේ එවකට ක්‍රිකට් ක්‍රීඩාව පිළිබඳව බොහෝ දෙනෙක් ශ්‍රී ලංකාව පිළිබඳව දැන හඳුනාගෙන තිබු කාලයක් නොවේ. ඒ නිසා එම තරගයේ ලකුණු 300 ගණනක ඉලක්කයක් හඹා යන ශ්‍රී ලංකා කණ්ඩායම වර එක ඡායාග්‍රහණය පෙන්වන මානී සිටි. නමුත් ඩෙනිස් ලිලි සහ ජෙෆ් තොම්සන්ගේ පන්දුයම හමුවේ ශ්‍රී ලංකා ක්‍රීඩකයන් දෙදෙනෙක් වන සුනිල් වෙත්තමුණි සහ දුලිප් මෙන්ඩිස් රෝහලගත කරන්න සිදු වුණා. ඔව් අතරවාරයේ ප්‍රථම කඩුල්ලේ පුනරූපණය අපි මේ දකින්නේ. නෙත්ම ඒ කඩුල්ල දාගත් ක්‍රීඩකයා. ඔව් වැදගත් තොරතුරු කිහිපයක් ඔබ කියමින් හිටියේ. ඔබට වැඩසටහනක් කරන්නට තවත් අවස්ථාවක් තිබුණා ඒ පිළිබඳව. ඔව් පසුපාදේ ඩ්‍රයිව් පහර අලංකාර පහරක්. නමුත් හිඩසක් සොයා ගැනීමට හැකි වුණේ නැහැ පිටියේ.
එදී ආරම්භක ප්‍රතිකාරවල ලෙසින් තමයි සුනිල් වෙත්තමුන් ක්‍රීඩා කරන්නේ. ඔහු ආබාධයේ ලකුණු 50 ගණනක් ලබා සිටියා. ඉතින් හොඳ ඉනිමක් ක්‍රීඩා කරමින් සිට විශේෂයෙන් වේග පන්දුයන් හමුවේ ඒ තනතිරුවේ තරම් පහසු නෑ පන්දුරු පහර දෙන්නට. නමුත් විශ්වාසයේ ගොඩනැංව ශ්‍රී ලංකා කණ්ඩායමට ජයග්‍රහණය කරා යන්නට ඉන්න අනතුරුව බන්දුල වර්ණපුර දුලිප් මෙන්ඩිස් ඒ වගේම ශ්‍රී ලංකා පිටිය අනුර රණසිංහන් ක්‍රීඩකයන් සිටියා. ඔවුන් ඉතාම අගනා සහායක් ලබා දෙමින් මේ ජයග්‍රහණය කරා ගියා. නමුත් මේ වේග පන්දු යැවීම හමුවේ ශ්‍රී ලංකා ක්‍රීඩකයන් ආබාධවල ලක් වුණා. අලංකාර ඩ්‍රයිව් පාරක් ඉදිරිපාදේ කව ඩ්‍රයිව් පාර අලංකාරයි ලකුණු 4ක් මතීෂගේ පිත්තෙන් ඉතාම අලංකාර පහරක් කමිල. ඉතාම විශිෂ්ට පහරක් සියල්ල ගැබ්වී තිබුණම පහරේදී විශේෂයෙන් තාක්ෂණයේ පන්දුව වැටෙන ස්ථානයට පෙර පාදයේ ගමන් කරමින් හරියටම පිත්තේ මුහුණට යොදා ගනිමින් ස්ථානගත කිරීමේ බලන්න වේගය සියල්ල අන්තර්ගත වී තිබූ පහර බව කියනට අවශ්‍යයි අසංක. ඔව් 70 දශකයේ වේග පන්දු අභියෝගය ගැන ඔබ කියමින් හිටියේ ශ්‍රී ලංකා ක්‍රීඩකයන්ට එයට මුහුණ පාන්න සිදු වුණා. ඒ වගේම රෝහල් ගත කලයින් පස්සේ මට මතක විදිහට දුලිප් මෙන්ඩිස්ගෙන් පොලිස් පරීක්ෂකවරයෙක් ඇවිත් අහලා තිබුණා ඔබට නඩුවක් ෆයිල් කරන්න අවශ්‍යද කියලා. විශේෂයෙන් මාරාන්තික පන්දු යැවීමක් ලෙසින් තමයි එවකට පුවත්පත්වල සඳහන් වුණේ අති බිහිසුණු පන්දු යැවීමක්. නැවතත් ඉතා බලංකාරයි මේ ක්‍රීඩකයාගේ ප්‍රතිකරණය හරිම පහසුවෙන් පන්දුවට පහර දෙන්නේ. අපි ඒ ගැන තවත් කතා කරමු. මේ පන්දු වාරය අවසන් පළවෙනි කඩුල්ල දැවී ගිය පන්දු වාරය ලකුණු 23යි කඩුල්ලකට මලියදේව විද්‍යාලය. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ජයමින් සහ මතීෂ තනතිරුව මත පන්දුවට පහර දෙමින් සිටින්නේ. නැවතත් එකන් කැඳවා තිබෙනවා පන්දු වාරය යැවීමට. අලංකාර පහරවල් කීපයක් දුටුවා කමිලා අප මතීෂගෙන්. ඉතාම හොඳින් ජයමින් සහ මතීෂ වගේ මතීෂ එල්ල කරපු පහරවල් කිහිප හතරේ පහර විශේෂයෙන් එහි පාද හැසිරවීම පන්දු ස්ථානගත කිරීම ඉතාම අගනා ලෙසින් තිබුණා. බලමු ලොකු ඉනිමක් ක්‍රීඩා කිරීම අත්‍යවශ්‍ය කාරණා බවට පත් වෙනවා ආනන්ද කණ්ඩායම වෙනුවෙන්. එවර එල්ලීමක් කරනවා දැවී යන්නේ කොලෙසයි නම් කරන්නේ විනිසුරු විසින්. අපි ඔහුගේ හොඳ කියමින් ඉද්දී විනිසුරුවන්ගේ සාපේද කමිලමය. බොහෝ විට විශේෂයෙන් පළමු පහර දැඩි විශ්වාසයෙන් එල්ල කරාම පිතිකරුවන් අපි කියන ඕවර් කොන්ෆිඩන්ස් කියලා. ඔවුන්ගේ විශ්වාසය වැඩි වෙනවා. එයා සමහරක් විට බාධාවක් වුණා. සෑහෙන පිටින් ඉවතින් පන්දු පතිත කළේ. පාද චලනය තරම් දක්වන්න ලැබුණේ නැහැ. පිත්ත පමණක් යොදාගෙන වේගෙන් එල්ල කරා. නමුත් වේගයට වඩා ඔහු ස්ථානගත ගන්නට උත්සාහ ගත්තා නම් මෙහි වාසියක් ලබා ගන්න තිබුණා. මතීෂ පතිරණ ආනන්ද විද්‍යාලයට අවශ්‍ය කරන කඩුල ලබා ගන්නවා 30 විසින් ලකුණු 7කට මතීෂ ක්‍රීඩාගාරයට. ලකුණු 24යි දැන් කඩලු දෙකකට අවශ්‍ය කරන කඩලු දෙක ලබා ගැනීමත් සමග ආනන්ද විද්‍යාලය දැන් ලකුණු 175 පළමු ඉනිම රැක ගැනීම සඳහා හොඳ ප්‍රවිෂ්ටයක් ලබා ගත්තා. ඒ තමයි ඔවුන් නව පන්දුවෙන් ආරම්භක වේග පන්දුවන්නේ නායකයා බලාපොරොත්තු වන්නේ. දැන් ඉතා හොඳින් ඒ කාරණය ඉටු කරමින් තිබෙනවා. දැන් මලියදේව කණ්ඩායම ලෙසින් බැලු කල මේ කඩුල්ල වෙනුවෙන් සම්බන්ධතාවයක් අවශ්‍යම කරනවා ඔවුන් මේ ලකුණු කරා යන්නට. නවක ප්‍රතිකරු ඔබේ දුටුවේ ඍෂි අධිෂ්ඨාන. ඍෂි දවා නොවේ ඍෂි අධිෂ්ඨාන එක් තරගයක් පමණ ඔහුත් ක්‍රීඩා කොට තිබෙන්නේ. නමුත් ඉතාම හොඳ සාමාන්‍යයක් ලකුණු 90ක සාමාන්‍යයක් හොඳ ප්‍රහාරක වේගයක් දෙදින තරඟවලදී. ඒ වගේම ලකුණු 78ක ඉහළම ලකුණු සංඛ්‍යාවක් ඔහු වාර්තා කරගෙන තිබෙනවා. මේ ඍෂි මොන වගේ වෙයිද? සැහෙන වගකීම ඔහු සතුව තිබෙනවා. දැන් ඔහු මේ ඉනිම නිර්මාණය කරන්නට ඔහුගේ සියල්ල කැපකළ යුතු වෙනවා. මේ මලියදේව කණ්ඩායම වෙනුවෙන් අත්දැකීම් ඒ වගේම ඉවසීම මේ සියල්ල මේ ඉනිමේදී අන්තර්ගත කළ යුතු වෙනවා ලොකු ඉනිමක් ක්‍රීඩා කරන්නට නම්. අනිත් අන්තයේ ජයමිනුත් හොඳින් පන්දුර පහර දෙනවා. ඍෂිට ලොකු වගකීමක් තිබෙනවා මේ ඉනිම ගොඩ දැමීම සඳහා.
ඔබ දකින්නේ නැවතත් ඒ දැවියාම කමිල කිව්වත් වගේ පහර බිම දිගේ එල්ල කරන්න නොවේ උත්සාහ කළේ වේගෙන් එල්ල කරන්න උත්සාහ කළේ පන්දුවේ යම් කිසි පිළිබක් තිබුණා. එය තමයි හරහට හිටිය කියන්න පුළුවන් පිතිකරුට. ඔව් කෙටි පන්දුවට ඉහළින් මෙල්ල කරන්න උත්සාහය උඩ පන්දුවක් රැක ගන්නවා. අපේ සම්බන්ධතාවයක් බලාපොරොත්තු වෙන හිටිය අවස්ථාවක තෙවැනි කඩුල්ල දෙවියන්නේ මලියදේව විද්‍යාලයේ ආනන්දේහි උපක්‍රම සාර්ථකයි. එහිදී අසංක විශේෂයෙන් පිතිකරු මොනම වෙලාවක සිතුවේ නැහැ කෙටි පන්දුවක් එල්ල කරાવી කියලා. ඔහුටත් ඒ අමුත්තක් වුණා. නමුත් ඔහු වෙනුවෙන් පන්දු රකින්නන් සකසා තිබුණා. ආනන්ද පන්දු යවන්නන් කෙටි පන්දුවක් යොමු කරන්නට. ඒ වගේම ෂෝට් මේ ලෙග් ස්ලිප් කලාපේ ක්‍රීඩකයෙක් රදොමින් පන්දු යැව්වේ. ඉතින් ඒ නිසාවෙන් ඔහුගේ මනසේ තිබී යුතුයි කෙටි පන්දුවක් එල්ල කරાવી කියලා. නමුත් ඔහු ඒ සදා සූදානමක් සිටියේ නැහැ. ඔහු විදු පෙරපාදයට බොහෝ විට පන්දු යොමු කරાવી කියලා. ඒ නිසාවෙන් ඊටාම හොඳින් මේ සැලසුම ක්‍රියාත්මක කර ආනන්ද විද්‍යාලයේ ක්‍රීඩකයන් ඍෂි අධිෂ්ඨාන දැවියන්නේ ලකුණු නොලබා පන්දු එකකට මුහුණ දීපෙන්. දැන් කඩලු 3යි ලකුණු 24කට. තෙවැනි කඩුල්ලයි අප පෙර පන්දුවේදී දුටුවේ දැවියාම නවක පිතිකරු ගායන වීරසිංහ. තරග 2යි ඉනිම 3යි ලකුණු 82ක් වාර්තා කොට තිබෙනවා. ලකුණු සාමාන්‍ය 27.333යි. හොඳම ලකුණු සංඛ්‍යාව ලකුණු 77. මේ හොඳම ලකුණු සංඛ්‍යාව තවත් හොඳ කරගන්නට ඔහුට මේ තරගයේදී හැකියාව ලැබුණොත් මලියදේවයේ පැත්තෙන් ඊටාම හොඳ අවස්ථාවක්. අපි විශේෂයෙන් කණ්ඩායමේ නායකයා සහ කණ්ඩායම මේ තරගවලට එද්දී සැලසුම් කීපයක් සමගයි එන්නේ. අපි කියන plan 1 plan 2 කියලා. ඉතින් ඒ නිසාවෙන් පිතිකරු සිතනවා මේ කරන්නේ මේක කියලා. නමුත් අපි පන්දුවෙන් පසු කතා කරමු. එහිදී පිතිකරු සිතනවා බොහෝ විට මට ක්‍රියාත්මක කරන්නේ මේ පන්දු රකින්න සකසා තිබෙන ආකාරයට විශේෂයෙන් මේ දේ කියලා. නමුත් ඔහු නොසිතන වේලාවක ඒ දේ ක්‍රියාත්මක කිරීම තුළින් බොහෝ විට ක්‍රීඩකයන් දැවියන අප දැක තියෙනවා. මේ එවැනි දැවියාමක් තමයි විශේෂයෙන් පායින්න දෙසින් ක්‍රීඩකයන් රඳවා සිටියේ දෙදෙනෙක් පමණයි. පිටින් දෙසින් ක්‍රීඩකයන් පන්දු රකින්න රඳවා සිටියේදී ඔයිතා හොඳ කෙටි පන්දුවක් යොමු කරා. පළමු පන්දුව තනතිරු අවබෝධ කරගෙනත් නැහැ. තා ඉක්මනින් න්‍යායුතු වෙනවා පසුපාදයට. නමුත් එහිදීත් ඔහු ප්‍රමාදයකට ලක් වුණා. පිත්තෙත් හරියට වැදුනේ ඉහළ කොටසේ. ඒ නිසාවෙන් තමයි පහසු උඩ පන්දුවක් ලෙසින් පන්දුව ගියේ ලෙග් ස්ලිප් ක්‍රීඩකයා. ඉතා හොඳ උඩ පන්දු රැකීමක්. ඔව් පන්දුව තුලම නෙත තබාගෙන පන්දුව හඹා ගොස් රැකගත් උඩ පන්දුවක්. පළමු පන්දුව පිළිගැනීමේදී පිතිකරුවෙකු මොන වගේ මානසික තත්ත්වයක සිටියුද අපි දුටුවේ නිසි මානසික සූදානමකින් තොරව පහරක් එල්ල කරන්නට ගොස් දැවී ගිය ක්‍රීඩකයෙක්. ඉතින් මේ පාසල් ක්‍රීඩකයන් කොහොමද ඔවුන් සැලසුම් කළ යුත්තේ ප්‍රථම පන්දුව පිළිගැනීම? සියල්ල ඔවුන් පෙර තරගවල ක්‍රීඩා කරපු ඉනිම් සියල්ල අමතක කොට ඔවුන් ක්‍රීඩා කළ යුතු වෙනවා. මේ තනතිරුව පිළිබඳව මන අවබෝධයක් ලබා ගන්න හැකියාවක් නැහැ පන්දු යවලා. ඉතින් ඔවුන් පන්දුර පහර දෙන්න පැමිණෙති වෙන්නේ. ඒ නිසාවෙන් මනසිතා නිරවුල්ව තබාගෙන අපි කියන ඔළුව පල්ලෙහාට දාලා ගහන්න කියලා. එහිදී නිරන්තරයෙන් බේසික් හරියට කරන්න කියන මූලික સિદ્ધාන්තයන් හරියට කරලා ක්‍රීඩා කරන්න තමයි බොහෝ විට පුහුණු කරුවන් උපදෙස් දෙන්නේ ක්‍රීඩකයන්ට. පිතිකරු තුළට දෝලනය වූ පන්දු රකින්නට තරමක් ඉදිරියෙන් බිම පතිත වුණේ නැතිනම් තවත් උඩ පන්දුවක් බවට පරිවර්තනය වන්නට තිබුණා. එහිදී මූලික સિદ્ધාන්ත ඉතා හොඳින් ඉටු කරන පිතිකරුවන් අප දැක තිබෙනවා. ඔවුන් විශේෂයෙන් ජාත්‍යන්තරවලදී පවා ක්‍රීඩකයන් තමන් ක්‍රීඩා කරන විට මුල් කාල වකවානුවේ නැත්තම් තරගයේ ඉනිම ක්‍රීඩා කරන විට පළමු පන්දු වාර කිහිපය තුළ උන් සාමාන්‍යයෙන් වැරදි ක්‍රියා අඩුවෙන් කිරීමෙන් අනතුරුව තමයි ලකුණු අතරට පිවිසෙන්නේ. සමහරු ඊට වඩා දෙයක් කරනවා. ඒ කියන්නේ ආක්‍රමණශීලී වෙනවා. ඔවුන් වේගෙන් පන්දුට පහර දෙනවා කඩුල්ලේ ඉන්නවට වඩා. අප දකිනවා මේ කාරණා දෙකම. නමුත් කෙසේ හෝ ලකුණු ලබාගත යුතු තත්ත්වයක් තමයි දැන් නම් තිබෙන්නේ මලියදේව කණ්ඩායමට. බවුන්ස් පන්දුව නැවතත් උත්සාහය පිතිකරුව තරමක් පුදුම කරන්නට සර්ප්‍රයිස් කරන්න. වයිට් පන්දුවක් ලෙසින් නම් කළා. විශේෂයෙන් හිස්සට ඉහළින් තමයි පන්දුව ගමන් කළේ. ඒ වගේම මේ බවුන්ස් පන්දුවක් ඇවුන් අනතුරුව එක් පන්දුවක් ලෙස සංඥා කරනවා. දෙදින තරගවලදී මෙවැනි ආකාරයේ එක් පන්දු වාරයකට පන්දු දෙකක් යැවීමේ හැකියාව තිබෙනවා. තෙවන පන්දුව යවුවොත් එනි පන්දුවක් ලෙසින් නම් කරනවා.
පහර සාර්ථකයි. ක්‍රීඩකයන් නැති ස්ථානයක් කරහා ලකුණු 4ක් දක්වා ගමන් කරනවා. ඒ ප්‍රථම ලකුණු 4 ගයන වීරසිංහගේ. පන්දු අරයත් අවසන්. ලකුණු 29යි කඩලු 3යි මලියදේව විද්‍යාලය. අප පෙර පන්දුවාරයේදී දුටුවා ගායන වීරසිංහගේ ප්‍රථම ලකුණු 4කින් තමයි වාර්තා වුණේ. ඉතාම හොඳ 4 පාරක් බලමු මේ පන්දුවෙන් පසු පුනරූපණය ලැබුණොත් ඒ පිළිබඳව කතා කරමු. සාර්ථක පාරක් නොවේ. නමුත් තර්ජනයක් නැහැ. ගායන ලකුණු 4ක් චාමින් ලකුණු 10ක් ලබාගෙන තිබෙන්නේ. මේ 4 පහර තරමක් ඉහළ නගිනව පන්දු. හරියටම ඇගිලි තුඩු මත සිටමින් තමයි පන්දු යොමු කරන්නේ. පොයින්ට් ක්‍රීඩකයාගේ වම් මත දෙසින් තව හොඳින් පන්දු ස්ථානගත කරනවා. ඒ වගේම තාක්ෂණය මැනවින් භාවිතා කරමින් එල්ල කරපු 4 පහරක්. පායින් දෙසින් තල්ලු කරහන්නවා තවත් අලංකාර පහරක් ලකුණු 4ක් ඒ ෆ්ලික් කිරීමෙන් ජයමින් මුතු කුමාරට. ඊටාම ඔහු කැමැති පහරක් ඔහු කැමැති ස්ථානයේ තමයි පන්දු පතිත කරන්නේ. නෙත්ම නිසාවෙන් පහසුවෙන් පහර එල්ල කරනවා. එහි තාක්ෂණය සහ එහි පහර දීම පන්දුවේ වේගය භාවිතා කිරීම ඊටාම ඉහළ ගණයේ තිබෙනවා. ඊටාම හොඳින් පන්දු ස්ථානගත කරමින් නිස්කාලේ කලාපයට ලකුණු 4ක් ලබා ගත්තා. කමිල මේ ගමේ ක්‍රීඩකයෝ ගමේ පිතිකරුවෝ අපි දැකලා තියෙන ගොඩක් දුරට මේ පාසල් වල ඉන්න ගමේ ක්‍රීඩකයෝ ටිකක් මැණික් කටු වලින් පන්දුවට පහර දෙන්න රුචිකත්වයක් දක්වනවා. දැන් අපි දුටුවා මේ මලියදේව විද්‍යාලයේ පිතිකරුවන් කිහිප දෙනෙක්ම මැණික් කටු දාගෙන පන්දුවට පහර දෙන්න. අපි ඒ ගැන කතා කරමු. ඔබ හිතන්නේ මොකක්ද මේකට හේතුව? විශේෂයෙන් අපි දකිනවා අසංක ඒ වගේ මේ අපි ඉඩකඩ සීමා වීම අපි සමහර ක්‍රීඩා කියනවා අපි සැහැල්ලු පන්දු ක්‍රීඩා කරනවා නැත්නම් මේ රබර් බෝල් ක්‍රීඩාව හරි මොනවා හරි කරන විට අපිට සීමාව සෑහෙන ප්‍රමාණයක් අපි කියන නැත්නම් බැට් කරනවා නම් ගහන්න වෙන්නේ ඔෆ් සයිඩ් එකට විතරයි ලෙග් සයිඩ් එකට ගහන්න ඉඩ නැහැ. තාප්පයක් තියෙනවා නැත්නම් වත්තක් තියෙනවා හරි කරන්න විදියක් නැහැ. ඉතින් අපි එහෙදී අපිට පුළුවන් මැණික් කටු හරවනවා කෙලින් පැමිණෙන බෝල්ටත්. කියන්නේ ඒ නිසාවෙන් එය තරමක් Tamanට වාසියක් උත්සාහ වාසියකුත් වෙනවා මේ ක්‍රීඩා තරගවලදී. අප දකිනවා එයින් ප්‍රයෝජන ලබාගත් ක්‍රීඩකයන් සහ අනිත් පැත්තෙන් Tamanගේ තාක්ෂණික දුර්වලතාවයක් තිබෙනවා නම් පායින දෙසින් ඒදිත් බලපානවා මේ ආකාරයට ක්‍රීඩා කිරීම. බොහෝ විට එයත් සිදුවිය හැකියි. ඔය වගේම ජාත්‍යන්තර තලයේදී ටිකක් දැන් ලොකු ඉල්ලුමක් තියෙනවා මේ මැණික් කටු වලින් පන්දුවට පහර දෙන පිතිකරුවන්ට. දැන් අපි IPL තරඟාවලියේ මෙවර නැරඹුවොත් අපිට පේනවා දිනේෂ් කාර්තික්, ලියම් ලිවින්ග්ස්ටෝන් ඉතාම සාර්ථක මැණික් කටු ආශ්‍රිතව පන්දුවට පහර දෙන ක්‍රීඩකයෙක්. ඉතින් විශේෂයෙන් බානුක රාජපක්ෂ. ඉතින් ලොකු ඉල්ලුමක් තියෙනවා කමිල මෙවැනි පිතිකරුවන්ට. පැහැදිලිවම විශේෂයෙන් දැන් මේ ක්‍රිකට් ක්‍රීඩාවේදී වේගය සහ මේ තත්ත්වය බලපාන ක්‍රීඩකයන් මිලදී ගැනීමට පවා ඔවුන්ට ලොකු ලන්සුවක් ලැබෙන්නේ. ඔවුන් උඩ පන්දුවක් පළමු ස්ලිප් ක්‍රීඩකයා අතටයි පහසු උඩ පන්දු රැකීමක් පළමු ස්ලිප් කලාපයේ සිට යනුව 4 වන කඩුල්ල දැවියන්නේ. තරමක අවුට්ස්විංග පන්දුවක් යොමු කරන්නේ චාමිනට එරෙහිව නෙත්ම ඔහු තරමක හසු කර ගැනීමකට ලක් කරා පෙර පාදයේදී. මේ බලන්න පහසුවෙන් පෙර පාදයට පැමිණෙනවා. නමුත් පාදයන් එකලක තබාගෙන මෙන් තමයි ඩ්‍රයිව් පහර කරා යන්නේ. පළමු ස්ලිප් ක්‍රීඩකයා ඉතා පහසු උඩ පන්දුව අරක ගන්නදී තමයි මේ මලියදේව කණ්ඩායමට තවත් කඩුල්ලක් අහිමි වන්නේ. 4 වන කඩුල්ල ලකුණු 34යි දැන් කඩලු 4කට. චාමින් මුතු කුමාර ලකුණු 14කට දැවියනවා පන්දු 16කට. ලකුණු 34යි කඩලු 4යි. ඉතාමත් අසීරු වඩියක සිටින්නේ මේ වන විට කුරුණෑගල මලියදේව විද්‍යාලය.
ආනන්ද විද්‍යාලයේ කාසිවාසී ජයග්‍රහණය කරමින් අද ඔවුන්ගේ පළවෙනි සඳහා ලකුණු 175ක් ලබා ගත්තා. මා සමග මෙතෙන් පටන් විස්තර විචාරයේ නිරත වන්නේ චමුදිත. සුබ මධ්‍යහ්නක් චමුදිත. සුබ මධ්‍යහ්න සචින් නවක පිතිකරුවා පසින්දු ජයවංශ දැන් ක්‍රීඩා පිළිවෙලට පිවිසෙන්නේ වමත් පිතිකරුවා ලකුණු 34යි කඩලු 4යි. මෙතෙන් පටන් වංශවත් ඉනිමක් දියත් කර යුතුයි මලියදේව විද්‍යාලය වෙනුවෙන් ඔවුන් සිටින මේ අර්බුදකාරී වාතාවරණයෙන් ඉහළට ගැනීම සඳහා පෙර පුනරුප්‍රේ දැක බලා ගන්නට පුළුවන්. ඔහුගේ පිට පැමිණෙන මාවත සහ පාදයේ යම් ආකාරයකින් වූ අවසාන මොහොතේදී පන්දු පැමිණෙන මාර්ගයෙන් ඉවතට යාමෙන්න ඔහු පන්දු පහර එල්ල කර යුත්තේ කුමන දිශාවද කියන චකිතය ඒ අවස්ථාවේදී ඔහුට ඇති වුණා. ඒ තමයි දෙවියාමේදී ඔහුට බලපෑ මූලික කරුණු. විශේෂයෙන් ජයමින ඒ අවස්ථාවේදී ඔහුගේ පන්දු පහර නිසි පහර තෝරාගත නමුත් ඔහුට නිසියාකාරව ඒ පහර ස්ථානගත කිරීම තමයි සිදු කර ගැනීමට හැකියාව ලැබුණ නැත්තේ. ඒ නිසා තමයි ඔහුට ඒ කඩුල්ල බෙදවන විශේෂයෙන් ස්ලිප් ක්‍රීඩකයන් 30 දෙනෙක් ඒ අවස්ථාවේදී රඳවා තිබෙනවා. ඔහු යම් ආකාරයක ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරකට තමයි උත්සාහ කළේ. අනෙත්ම සමරවීර ආනන්ද විද්‍යාලයේ ප්‍රධානතම වේග පන්දු යවන ක්‍රීඩකයා. ඔහු මේ මෙවර තරඟාවලිය පුරාවටම ඉතාමත් හොඳ දස්කම් දැක්වුවා ආනන්ද විද්‍යාලය වෙනුවෙන්. දැන් චමුදිත ලකුණු 175ක පළවෙනි මේ අභියෝගයක් තමයි මලියදේව විද්‍යාලය හඹා යන්නේ. සකිදු විජේරත්න කඩලු 5ක දස්කමක් දැක්වුවා මලියදේව විද්‍යාලය වෙනුවෙන්. නමුත් පිතිකරුවන්ට තවමත් හොඳ ඉනිම් කිහිපයක් ගොඩනැංවීම මෙතෙන් පටන් අවශ්‍ය වෙනවා. විශේෂයෙන් ගායන වීරසිංහ ඒ වගේම පසින්දු ජයවංශ දැන් ඔවුන්ගේ ප්‍රබල මුල් පෙළ පිතිකරුවන් සියලු දෙනාම ක්‍රීඩාගාරයේ සිටින්නේ. ආනන්ද විද්‍යාලයේ ක්‍රීඩකීන් මේ වන විට ක්‍රීඩාගාරයේ රැඳී සිටින ප්‍රේක්ෂකාගාරයේ රැඳෙමින් ඔවුන්ගේ වැඩිමහල් සොහොයුරන් දිරිමත් කරන ආකාරයක් පෙනෙන්නට තිබෙන්නේ. පන්දු වාර 6ක නිමාව ලකුණු 34යි කඩලු 4යි. ලකුණු 34යි කන්ලු 4යි පන්දු වාර 6ක නිමාව. විශේෂයෙන් සඳහන් කරන්න ඕන සචින් මලියදේවේ ආරම්භක වේග පන්දු යවන්නන්ට තරම් සාර්ථකත්වයක් ලබා ගන්න නොහැකිවත් ආනන්දේ වේග පන්දු යවන්නන් නිසි පරිදි පන්දු තෝරා බේරා ගැනීම තුළින් විශේෂයෙන්ම ටෙහාන් සමගින් නෙත්ම ආනන්දයට අවශ්‍ය දේ මේ මොහොතේ සිදු කරනවා. දඟ පන්දු යවන්නන් උපයෝගී කරගත්තොත් මේ සිදු කරන දේටත් වඩා තවත් බැරෑරුම් තත්ත්වයකට සමහර විට මලියදේවට මුහුණ දෙන්න සිදු වෙන්නටත් පුළුවන්. ඔවුන් අනිවාර්ය පන්දු වාර 10 ක්‍රියාත්මක කරමින් සිටිනවා. එවර තවත් කඩුල්ලක් අහිමි වෙනවා මලියදේව විද්‍යාලයට. ඉතාමත් දුර්වල පන්දු ස්ථානගත කිරීමක් ඒ වගේම දුර්වල පන්දු පහරක්. ඒ අනුව ගායන වීරසිංහගේ ඉනිම මලියදේව විද්‍යාලයට අහිමි වෙනවා. ලකුණු 34යි කඩලු 5යි මලියදේව විද්‍යාලය. දැන් මලියදේව විද්‍යාලයට ඉතාමත් අසිරු අඩියක සිටින්නේ. මෙවැනි අවස්ථාවක් තුළදී කන්ලු දැවී ගොස් තිබෙන මොහොතක පෙරපාදයේ හැකිතාක් ආරක්ෂාකාරී ලෙස ක්‍රීඩා කරමින් ඉනිම ගොඩනංවලීම සිදු කළ යුත්තේ. විශාල පහරවල වලට යනට වඩා ඉනිම බේරා ගැනීම මේ මොහොතේ සිදු කළ යුත්තේ. මොකද ලකුණු 34ක් වන විට කන්ලු 5ක් දැවී ගොස් තිබෙනවා. ඔව් ගායන වීරසිංහ ලකුණු 4කට පිටියේ නිවතට මලියදේව විද්‍යාලයේ ලකුණු 34යි කඩලු 5ක් දැවි. තිස්සතරයි කන්ලු 5යි මේ අපිට දැක බලා ගන්නට පුළුවන්. කනිෂ්ඨ ක්‍රිකට් ක්‍රීඩකයින් තමගේ ජ්‍යෙෂ්ඨයින්ට සහයෝගය පළ කිරීම සඳහා ක්‍රීඩා පිටියේ රැඳී සිටින ආකාරයක්, ක්‍රීඩාගාරයේ රැඳී සිටින ආකාරයක්, ඔවුන්ගේ දිරිමත් කිරීමත් යම් ආකාරයකින් සුවිශේෂී උද්‍යෝගයක්ද කියන සැකයත් අපිට ඒ අවස්ථාවේදී පැන නගිනවා. ඔව් ජමිත අපිටත් යම් ආකාරයකින් උද්‍යෝගයක් ලබා දෙනවා. ඔවුන් අප අසලම තමයි රැඳී සිටින්නේ. අතරතුර වාරයේ නවක පිතිකරුවා කලින්දු රන්මාල් දකුණුත් පිතිකරුවා. ඉතින් දැන් පසින්දු ජයවංශය වගේම කලින්දු හට වැඩි
පීඩනයක් වැඩි වගකීමක් ඉටු කිරීමට අවශ්‍ය වෙනවා මේ ඔවුන් සිටින අසිරු අඩියෙන් යම් පියවර කිහිපයක් ඉදිරියට ගැනීම සඳහා මේ අවසන් කඩුලේ දැවියාම වමත් වේග පන්දු යන ටෙහාන් පෙරේරා ඉතාමත් හොඳ පන්දුවක්. නමුත් දුර්වල පන්දුව ස්ථානගත කිරීමක් ඒ වගේම දුර්වල පිතිකරණයක් ඒ අවස්ථාවේදී ගායන් වීරසිංහ අවස්ථාවේදී විශේෂයෙන්ම පිටේන දෙසින් වැඩි පන්දුරක් එන්නන් සංඛ්‍යාවක් යොදවා තිබුණා. මොකද ටෙහාන් ලෙෆ්ටාම ඕදරිකට ආකාරයේ පන්දු එම් සිදු කරන්නේ. ඔහුගේ දෝලනය කඩුලෙන් ඉවතර තමයි සෑම මොහොතකදීම ඔහු පවත්වා ගන්න. ඒ නිසා වෙන්න ඔහු පිටින් ඉවතට ක්‍රීඩා කරන්න යන සෑම මොහොතකදීම මිටටද කල්පනාකාරී වීමයි වැදගත් වන්නේ. ඔව් දැන් ටෙහාන් කඩලු 3ක් සඳහා හිමිකම් කියා තිබෙනවා. ඒ වගේම මතීෂ වීරසිංහ, ඒ වගේම ඍෂි අධිෂ්ඨාන්, ගායන වීරසිංහ මේ කඩලු 3ම ටෙහාන්ගේ ගොදුරු බවට පත් වුණා. ඉතින් චමුදිත ටෙහාන් වැඩි වශයෙන්ම පන්දුව ඔබ කිව්වා එළියට දෝලනය නැත්නම් පිතිකරුවාගේ නිවතට දෝලනය කරනවා කියලා. නමුත් ගායන ඒ ඉවතට දෝලනය වෙන එක ඔහුගේ වාසියට හරවාගෙන ලොකු පහරකට යන්න තමයි උත්සාහ කරේ. ඒ අවස්ථාවේදී නමුත් ඔහුගේ පහර බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ සිටි හාන්ස් ජයසිංහ ඉතාමත් පහසුවෙන් රැකගත්තා. ඉතින් දැන් ලකුණු 34 රැකඩ්ලු 5යි. ඉතාමත් අසිරු අඩියක මලියදේව විද්‍යාලය මේ අවස්ථාවේදී සිටින්නේ. අවස්ථානෝදිත ප්‍රඥාව භාවිතා කර යුත්තේ මෙවැනි අවස්ථාවක. කෙලින්ම කඩලු වෙතටමයි අවකාශයක් නැහැ. පිටේ ඉන්න දෙසට දෝලනය කරමින් සිටි ටෙහාන් එක වරම කඩුල්ල තුලට දෝලනය ලබා ගන්නවා. කලිදුගේ සමබරතාවයේ ගිරී ගියා. එවර ඔහු සමබරතාවෙන් පසු වුණා නම් අනිවාර්යයෙන්ම කඩුල්ල ආරක්ෂා කර ගන්න තිබුණා. සා පන්දු පැමිණි පිට පැමිණි ගමන් මාර්ගයේ ගැටලුවත් ඒදී ඔහුට මූලික වුණා දෙවියාමේදී. ඔහු නිසියාකාරයෙන් ඔබ කිව්වා වගේ පන්දුව එන ගමන් මාර්ගයට ප්‍රවිෂ්ඨ වුණේ නැහැ. ඒ වගේම හොඳ ඉපුළුම හොඳ දෝලනයක් සහිතව ටෙහාන් පිතිකරුවා තුලට පන්දුව දෝලනය කරා. ඒ අනුව කලිඳු රන්මල්ගේ ඉනිම ලකුණු බිඳුවකට අවසන් වෙනවා. ලකුණු 34යි කඩලු 6යි මලියදේව කුරුණෑගල. ලකුණු 34යි කඩලු 6යි පන්දුවර 6යි පන්දු 3ක් අවසන්. දැන් ක්‍රීඩා පීඨ පිවිසෙන නවක පිතිකරුවා චමත් අනිවාර්යෙන්ම ප්‍රධාන පුහුණුකරු ප්‍රගීත් ලොකු පණිවිඩයක් ලබා දීලා ඇති. මේ අවස්ථාව කෙසේද ඔහු හසුරවාගත යුත්තේද කියන කාරණාව පිළිබඳව. ඔව් විශේෂයෙන් චමුදිත පන්දු 39යි ලකුණු 34යි කඩලු 6යි මලියදේව විද්‍යාලය පළමු පන්දුවේ සිටම ඔවුන් කඩුල්ලෙන් මේ ඉලක්කය හඹා යාමට තමයි උත්සාහ කරේ. ලකුණු 175 ඉලක්කය හඹා යාමට තමයි උත්සාහ කරේ. ඉනිම ගොඩනංවන රඩා. ඉතින් ඒ නිසා වෙන ඔවුන්ගේ කඩලු බිඳ වැටුණා මේ අවස්ථාවේදී. චමත් හෙට්ටිආරච්චි වමත් නවක පිතිකරුවා. ඉතින් මේ අවස්ථාවේදී ඔවුන් කඩුල්ලේ රැඳී සිටිමින් පන්දුවට පහර දෙනවා නම් ඔවුන්ට තරමක් ලකුණු ප්‍රමාණයකට යන්නට අවස්ථාව ලැබෙනවා. මේ අවසන් කඩුල්ලේ දෙවියන් පැහැදිලි හොඳ පිළීමක් තිබෙනවා. ඉවර පිතිකරුවා උත්සාහ කරේ පන්දුව ඔන්ඩ්‍රයි පහරක් වශයෙන් ස්ථානගත කරන්නට. නමුත් හැකියාවක් තිබුණ නැහැ. ඔහු සිතුවාටත් වඩා ඉවර ඉපිලීමක් තිබුණා කන්ද තුලට. එය පිතිකරුවාගේ අවාසියට හේතු සාධකයක් වුණා. ඒ වගේම සමුදිත ඔහුගේ පාදයක් පිටත් අතර විශාල හිදසක් තිබුණා. ඒ හිදසෙන් තමයි ටෙහාන් පන්දුව කඩුල්ල වෙත යොමු කරේ. වැඩි උද්‍යෝගයකින් යුතුව පන්දු යවන ආකාරයක් තමයි පෙනෙන්න තිබෙන්නේ. විශේෂයෙන් මේ කුඩා ක්‍රීඩකීන් කුඩා දරුවන් විශේෂයෙන් ආනන්දේ ඉදිරි ක්‍රිකට් තරු ඔවුන්ගේ වැඩිමහල් සොහොයුරන් දිරිමත් කරන ආකාරයක් තමයි පෙනෙන්න ඇසෙන්නට තිබෙන්නේ. ඉතින් එය සැබවින්ම ඔවුන්ට විශාල ආශිර්වාදයක් විශාල උද්‍යෝගයක් බවට කිසිම රහසක් නැහැ. මේ ඔබට පෙනෙන්නට සිටින්නේ ඒ ක්‍රීඩකීන් සෙන්පති GW රාජපක්ෂ ක්‍රීඩාගාරයේ සිට තරග නරඹන ආකාරය. ආනන්ද ක්‍රිකට් ක්‍රීඩාවේ අනාගතය කෙටි පන්දුවට පසුපාදේ ක්‍රීඩා කරන්නේ. පසුපාදේවර ලයිට් කිරීම එක ලකුණයි. එක්මනන් දෙවර ලකුණු ලබා ගන්නවා. දල වේගය නම් හරි සචින්. හැබැයි කණ්ඩුල වල තමයි ප්‍රශ්නේ තියෙන්නේ. 5.2.7යි. ආනන්දයත් ඔවුන්ගේ මුල් කාල සීමාව තුළ ඔවුන්ගේ ඉනිමේදී ලකුණු 5ක දල වේගයක් පවත්වාගෙන ආවා. නෙත්මගේ දැවියාමෙන් අනතුරුව තමයි ආනන්ද ඉනිම කෙමෙන්
අසීරු අඩියකට පැමිණියේ. කෙසේතත් ඔවුන්ගේ ඉනිමට ශක්තියක් වන්නට හංසජ හැකියාවක් ලැබෙන අර්ධ ශතකයේ නිසා. ඔව් පැහැදිලිවම සම්බන්ධයි. දැන් බලන්න මලියදේව කඩලු බෙද වැටීම ලකුණු 17 24 24 34 34 34 ලකුණු 34 දී කඩලු 3ක් බෙද වැටුණා. 4 5 6 කඩලු 3ම එවරත් තාමත් හොඳ පන්දුවක් ටෙහාන්ගෙන් පිතිකරුවාගෙන ඉවතට දෝලන වන ආකාරයේ පන්දු යැවීමක් ඒ අවස්ථාවේදී ශ්‍රීප ක්‍රීඩකයන් 30 දෙනෙක් රඳවා සිටියා. පන්දු වාර 7ක් අවසන් ලකුණු 36 කඩලු 6යි. ලකුණු 36 කඩලු 6යි පන්දුවාර 7ක් අවසාන වන විට පසිදු සමගින් චමත් මේ මොහොතේදී කඩලු නැදී සිටින ක්‍රීඩකයින් දෙදෙන මේ මොහොත වන විටත් පන්දුවේ පැහැය යම් තාක් දුරකට පවතිනවා. පන්දුවේ හොඳ දෝලනයක් ආරම්භක වේග පන්දයන් නම් දෙදෙනා සෑම මොහොතකදීම ලබා ගන්නට උත්සාහයක් දරනවා. මොවුන් දෙදෙනා මේ පිටිකරුවන් දෙදෙනාම තවමත් අනතිල්ලට අලුත්. පන්දුවේ පැහැය ඉවත් වන තෙක් හෝ මොවුන්ගේ ආරක්ෂාකාරී ක්‍රියාපිළිවෙත වැදගත්. මොකද විශාල පහරවල් නෙමෙයි දැන් නිනිමේ ක්‍රියාත්මක වන්නට ඕනේ. ඔහුගේ රනප් එක ඉතාමත් අපූරු. ඔහු පියවර කිහිපයක් එකතැන උඩ පණිවින් තමයි ඔහුගේ දිව යාම ආරම්භ කරන්නේ. ඉතින් චමුදිත ආනන්ද විද්‍යාලයේ මේ අද දිනේ ක්‍රීඩා කරන කණ්ඩායම තුල වේගපන්දු යවන ප්‍රධාන වේගපන්දු යවන නම් 30 දෙනෙක් සිටිනවා. නෙත්ම සමරවීර, ඒ වගේම ටෙහාන් පෙරේරා සහ පුලින්දු කිරියල්ල. ඒ අතරිනුත් නෙත්ම සමරවීර සහ ටෙහාන් පෙරේරා තමයි ඔවුන්ගේ ප්‍රධානතම වේගපන්දු යවන නම් දෙදෙනා. පුලින්දු ඔවුන්ගේ අතිරේක මද වේග පන්දු යවන්න ලෙස තමයි අද දිනේදී කටයුතු කරන්නේ. මට නෙත්මගේ දිවයා මතක් වුණාම තවත් ක්‍රීඩා දෙකක මතකයක් නැතින්නේ තුන් පිම්ම සහ දුර පැනීමේදීත් මෙවැනි ආකාරයේ ආරම්භයක් නේද සචින් ලබා ගන්න. ඔව් පැහැදිලිව වැඩි වේගයක් ලබා ගැනීම සඳහා තමයි යම් ආකාරයකින් ඔවුන් ඒ පිම්ම ලබා ගන්නේ. ඉතින් නෙත්ම සමරුවේ ගෙනුත් ඒ ආකාරයක පිම්මක් ආරම්භක පිම්මක් තමයි අපිට දැක බලා ගැනීමට හැකියාව ලැබෙන. විශේෂයෙන් ඔහු තරමක් උස් ඇති ක්‍රීඩකයෙක්. ඒ වගේම ඔහුගේ මේ අපේ ඡායාරූප ශිල්පියා ද papare.com ඡායාරූප ශිල්පියා විරාජ් කොතලාවල මලියදේව විද්‍යාලය තවත් ලකුණු 139ක් පසුපසින් සිටින්නේ ආනන්ද පළමුවෙනිමට සාපේක්ෂව. පිටින් පැමිණෙන පන්දුවට කවර් ඩ්‍රයිව් පහර එක ලකුණයි. දෙවන ලකුණ ලබා ගැනීම සාර්ථකයි. මේ සිදු කළ යුත්තේ ලබා ගන්නට තිබෙන ලකුණයි ලබාගත යුත්තේ නැති පහරවල් සොයනවට වඩා අවශ්‍ය එක ලකුණ දෙක ලබා ගනිමින් සම්බන්ධතාවයක් නිර්මාණයයි දැන් වැදගත්ම කාරණය. ඔව් විශේෂයෙන්ම ඔවුන්ගේ පළමු කඩුල්ල සඳහා ජයමින් සහ අමේෂ් ගොඩනැංවූ ලකුණු 17 සම්බන්ධතාවය හැරෙන්නට තවමත් හොඳ සම්බන්ධතාවයන් ඔවුන්ගේ පළමුවෙනිමෙන් වාර්තා වන්නේ නැහැ මේ දක්වා. නමුත් දැන් පසිඳු සහ චමත් මෙතෙන් පටන් හත්වන කඩුල්ල සඳහා නිසක වශයෙන්ම හොඳ සම්බන්ධතාවයක් ගොඩනැංවීම අවශ්‍ය වෙනවා යම් ගෞරවාන්විත ඉනිමක් දක්වා ඔවුන්ගේ ලකුණු සටහන රැගෙන යාම සඳහා. ස්ලිප් ක්‍රීඩකින් දෙදෙනයි ලෙග් ස්ලිප් එකේ පන්දු රකින්නෙකු සහිතයි. වගේම ෆෝවර්ඩ් ෂෝට් ලෙග් එකේ පන්දු රකින්නෙකු යොදවා ගන්නට නෙත්න වග බලාගෙන තිබෙනවා. ලකුණු 137ක් පිටුපසින් ආනන්දේ පළමුවෙනියට වඩා මලියදේව විද්‍යාලයේ කණ්ඩායම පන්දු වාර 7යි පන්දු 4ක් අවසානයේ ලකුණු 38යි කඩලු 6යි. පෙරපාදේ ක්‍රීඩා කරන්නේ නිපන්දුවක් වශයෙන් මිනිස්රෝරය සංජා කරනවා. ඔහුගේ සීමා රේඛාවෙන් එපිට ඉදිරි පාදය ස්පර්ශ වීම නිසා වෙන විනිසුරෝරය නිපන්දුවක් වශයෙන් සංජා කරන මේ දක්වා අතිරේක ලකුණු 4ක්. දැන් නිලකුණු පන්දුවක් කියලා මේ තරඟරටාව තුළ නිදහස් පහර නැහැ. එයයි විශේෂත්වය. සමහර කට්ටියට මතක් වෙනවා නිලකුණු පන්දුවක් කිව් සැනින් දැන් නිදහස් පහරක් කියලා. නමුත් මේ දෙදින තරඟ තුළ එය ක්‍රියාත්මක වන්නේ නැහැ. සාමාන්‍ය ආකාරයේ ටෙස්ට් තරඟයක් ලෙස තමයි ක්‍රියාත්මක වන්නේ.
කෙටි පන්දුවක් කෙවර විශේෂයෙන්ම සචින් එක් තරඟ රටාවල් වලට අනුකූල වූ වෙනස් නීති රීති පද්ධති ගණනාවක් තියෙනවා. එක්දින තරඟ රටාවල තිබෙන නීති රීති පද්ධතීන් ඒ තරඟ රටාවල් වලට විතරයි. 20 තරඟ රටාවලත් එහෙමයි. ටෙස්ට් තරඟ රටාවලත් ඒම තරඟ රටාවටම අවනත වූ නීති රීති ගණනාවක් තිබෙනවා. එය විශේෂයෙන්ම අප සඳහන් කරන්න ඕන කාරණාව. දැන් ආනන්ද විද්‍යාලයේ පන්දු යවන්නන් ක්‍රියාත්මක කළේ එක් නිපන්දුවක් පමණයි. නමුත් සමාන මලියදේව විද්‍යාලයේ පන්දු යවන්නන් එක් නිපන්දුවක් පමණයි ක්‍රියාත්මක කරේ. නමුත් දැන් මේ අවස්ථාවේදී ආනන්ද විද්‍යාලයේ පන්දු යවන්නන් නිපන්දු 3ක් ක්‍රියාත්මක කර තිබෙනවා. අතිරේක ලකුණු 4ක් සමග. පන්දු වාරය අවසන් ලකුණු 39 කඩලු 6යි මලියදේව විද්‍යාලයේ කණ්ඩායම. ලකුණු 39 කඩලු 6 මලියදේව විද්‍යාලයේ කණ්ඩායම. පන්දු වාර 8ක් අවසන් වන විට අප විශේෂයෙන් මතක් කර යුතුයි අද දවසේ මිනිස්සුවරු වශයෙන් කටයුතු කරන ක්‍රිෂාන්ත රොද්රිගෝ ඒ වගේම රිහාන් පීරිස් ඒ වගේම ලකුණු සටහන් කිරීමේ කාර්යයත් අද දවසේදී සිදු කරනු ලබන්නේ උමේෂ් අංචන. මොවුන්ගේ දායකත්වය සෑම මොහොතකදීම ඕනෑම ක්‍රිකට් තරගයක ඉදිරිය සඳහා ප්‍රධානතම සාධකයක්. විශේෂම උමේෂ් අංජන ආනන්ද විද්‍යාලයේ ප්‍රධාන නිල ලකුණු සටහන් කරුවෙක් වෙනවා. ඔහු වසර කිහිපයක් තිස්සේ ආනන්ද විද්‍යාලය වෙනුවෙන් ඒ වගකීම ඉටු කරනවා. එසේ නොවන්නට මේ ක්‍රීඩකින්ගේ දත්තයන් ලකුණු ලබා ගැනීම සිදුවන්නේ නැහැ. ඉතින් ලකුණු 39යි ලකුණු 40යි කඩලු 6යි මලියදේව විද්‍යාලය. ඒ අතරතුර චමුදිත මේ දිනවල ක්‍රියාත්මක වෙනවා සිංග වෙළඳ සේවා සුපර් ප්‍රීමියර් ලීග් තරඟාවලිය. දැන් තරඟ කිහිපයක්ම අවසන් වී තිබෙනවා. CDB ෆයිනෑන්ස් කණ්ඩායම ඉදිරියෙන්ම සිටිනවා අපරාජිතව. ඒ වගේම මෝඩ් ඉන්ජිනියරින් කණ්ඩායම එහි දෙවනි ස්ථානයේ ජයග්‍රහණ 2යි. ඊන් අනතුරුව හේලිස්, ජෝන් කීල්ස්, HNB සහ සම්පත් බැංක් අනෙකුත් ස්ථානයන් වල මේ අවස්ථාවේදී පසු වෙනවා. තරඟාවලියේ වැඩිම ලකුණුලාභියා ලෙස ඩිල්ෂාන් මුණවීර ඉදිරියෙන්ම සිටිනවා. ඊන් අනතුරුව ඩිලාන් ජයලත් සහ ලසිත් අබේරත්න වැඩිම ලකුණුලාභීන් අතර සිටිනවා. පන්දු යැවීමේදී මිලාන් ප්‍රියනාත් ඒ වගේම ලහිරු මදුසංක ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයා සහ සචිත ජයතිලක, සාන්ත තෝමස් ගල්කිස්ස ආදී ක්‍රීඩකයෙක්. ඔවුන් තිදෙනා තරඟාවලියේ වැඩිම කඩලුලාභීන් ලෙස ඉදිරියෙන්ම සිටිනවා මේ අවස්ථාවේ. එවර හඬු තුලට දෝරණයක් තිබුණා. ෆ්ලික් කිරීම කලකුණයි බැක්වර්ඩ්ස් කාලෙක් දෙසින්. අවබෝධය වැදගත් වන්නේ මොවුන් දෙදෙනා මේ මොහොත වන කඳුල්ල තුල මේ මිනිම ක්‍රියාත්මක කිරීම කෙසේ සිදු කළ යුතුද යන කාරණාව පිළිබඳව තවමත් පන්දු වාර 10ක්වත් යොමු කොට නැහැ. පන්දුවේ පැහැය වේග පන්දු යන දෙදෙනාට උපයෝගී කරගත හැකි මට්ටමින් පවතින්නේ. ඒ නිසා පන්දුවේ දෝලනය තිබෙනවා. සෑම මොහොතකදීම විශේෂයෙන්ම ටෙහාන්ට හැකි සෑම අවස්ථාවක ඔහු එකවර කඳුල තුලට දෝලනයක් ලබා ගන්නවා. ඒ කඳුල තුල දෝලනය ලබා ගන්න අවස්ථාව තුලදී පිතිකරුවාට එක් වරම සිතා ගන්නට නොහැකි වෙනවා කොයි ආකාරයෙන්ද පන්දු පැමිණියේ කියලා. ඒ නිසා ආරක්ෂාකාරීවම සිදු කළ යුත්තේ එවර පිටින් පිටින්. චමුදිත බලන්න කඩු රකින්නට අමතරව ස්ලිප් ක්‍රීඩකින් 4ක් රඳවා සිටිනවා මේ අවස්ථාවේදී ටෙහාන්. ඒ අනුව පන්දු යවන්නයි කඩු රකින්නයි ස්ලිප් ක්‍රීඩකින් 4යි. ක්‍රීඩකින් 6 දෙනෙක්ම හිතිකරුවා ආසන්න. ඊට අමතරව ෂෝට් ලෙග් කලාපේ පන්දු රකින්න එක රඳවා තියෙනවා. එතනම පන්දු රකින්නන් 7 දෙනා. තව 4යි ඉතිරිව සිටින්නේ. පඩි පෙලක් වගේ ස්ලිප් ක්‍රීඩකින් සිටින්නේ. ඒ අනුව ටෙහාන් පෙරේරාගේ සැලසුම පැහැදිලිව පෙනෙන්නට තිබෙනවා. පිතිකරුවාගේ නිවතට දෝලනය කර යම් ආකාරයකින් කඩුල්ල දවා ගැනීමට තමයි ඔහු වැඩි උත්සාහයක් දරන්නේ. පෙරපාදේ ක්‍රීඩකයන් විශේෂයෙන්ම මේ ආසියානු කලාපයේ ක්‍රීඩකයින්ට අනුන ලක්ෂණයක් දැකලා තිබෙන ආකාරයට බොහෝ තරගවල පඩි පෙලක් ආකාරයෙන් ස්ලිප් ක්‍රීඩකයින් ස්ථානගත කොට තිබෙනවා. සැබවින්ම නමුත් ශ්‍රී ලංකීය පාසල් ක්‍රිකට් තරඟ රටාව තුළ මෙවැනි ආකාරයේ සිදුවීම් ඉතාමත් විරලයි. වැඩි වශයෙන් දැක ගන්නට අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඉතින් මෙවැනි ආකාරයේ පන්දු රකින්නන් ස්ථානගත කොට මෙවැනි ආකාරයේ වැඩි පීඩනයක් ලබා දීම සහ ධනාත්මක ක්‍රීඩා විලාසයක් පෙන්වුම් කිරීම
ඉතාමත් වටිනවා පාසල් ක්‍රීඩකයන් ලෙස. එවර සාර්ථක කරගත්තා ටෙහාන් කඳුළු පහේ අවස්ථාව සම්පූර්ණ කරගත්තා ඒ කඳුල්ලත් සමගින් පිටින් පිටින් පැමිණියේ එවර ඔහුගේ පිත්ත ඔහු විසින්ම පිටින් පැමිණි පන්දුවට අනවශ්‍ය ලෙස යොදාගත්තා. චමුදිත එවර ඔහුගේ පෙර පන්දුවාර කිහිපය පන්දු කිහිපය පිතිකරුවා ආසන්නව තමයි පතිත කරේ. නමුත් ඔහු මේ පන්දුව පිතිකරුවාගෙන් තරමක් ආපස්සට රැගෙන තමයි පතිත කරේ. පිතිකරුවා ඉදිරි පාදයෙන් ක්‍රීඩා කිරීමට උත්සාහ කරා. නමුත් සාර්ථක වුණේ නැහැ. ස්ලිප් ක්‍රීඩකයන් 4 දෙනෙක් රඳවා සිටියා. සිවුවන ස්ලිප් කලාපයේ ක්‍රීඩකයා අපහසුවෙන් උඩ පන්දුව රැක ගන්නවා. ඒ අනුව මලියදේවයේ 7 වන කඩුල්ල අහිමි වෙනවා. ලකුණු 40යි කඩලු 7යි. පසුදු ජයවංශ පිටිය නිවතට. ලකුණු 40යි කඩලු 7යි. පන්දුවර 9ක අවසානයේ සරට වන් වී තිබෙන්නේ. චාරුක ක්‍රීඩා පිරියට පිවිසෙන නවක පිතිකරුවා. චමත් සමගින් මේ මොහොතේදී ඉදිම ආරක්ෂා කර ගැනීම සිදු කළ යුත්තේ. ආරම්භක වේග පන්දයාවන්නන් දෙදෙනා තවමත් භාවිතා කරන්නට නායක නෙත්ම මේ මොහොත වන විටත් බක බලාගෙන තිබෙන ආකාරයක් අපි දැක බලාගෙන තිබෙන්නේ. මොවුන් දෙදෙනාගේම වැඩ රාජකාරී නිමා කරන්නටත් හැකියාව ලැබෙයිද කියන කාරණාවක් එනවා. මොකද සෑම පිතිකරුවෙක්ම පීඩනය හසුරුවා ගන්නට උත්සාහ දන්නවට වඩා ඔවුන් විසින්ම පීඩනය තමන්ගේ සන්තකයට දාගන්නට උත්සාහයක් දරන ලබන ආකාරය තමයි අපිට පේන්නේ. පැහැදිලිවම සමුදේ දැන් වමත් පිතිකරුවෙක් දැවී ගියේ. ඒ හිදෙසට තවත් වමත් පිතිකරුවෙක් කැඳවා තිබෙනවා. චාරුක හේරත්. මේ හේරත් නම රංගන හේරත්. මතක් කියන්නේ අපිට ඔහොත් කුරුණෑගල මලියදේව විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙක්. පිටේ නඩේ පිටින් විශේෂයෙන්ම ශ්‍රී ලංකාවෙන් බිහි වූ ඒ ගැන සඳහන් කරමු. මේ නිපන්දුවක් ශ්‍රී ලංකාවෙන් බිහි වූ දක්ෂතම දඟපන්දුවරණ වශයෙන් හැඳින්වෙන මුතයිය මුරලිදරන්ගේ අනතුරුව ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාව තුළ ශ්‍රී ලංකාවට සෑහෙන දායකත්වයක් ලබා දුන් ක්‍රීඩකයෙක් වශයෙන් රංගන හේරත් අපිට හඳුන්වා දෙන්න පුළුවන්. විශේෂයෙන්ම 2010 වර්ෂයේ අනතුරුව ඔහුගේ දායකත්වයේ මැනවින් කැපී පෙනුණා. මේ පෙර කඩුල්ලේ පුනරූපණය. ටෙහාන් පෙරේරා ඉතාමත් හොඳ සැලසුමක් ඇතිව තමයි ඒ පන්දුව රකින්නන් ඒ පිටිය සකස් කිරීම සිදු කර තිබුණා. අපි ඒ අවස්ථාවේදී කතා කරමින් සිටියා මේ ස්ලිප් ක්‍රීඩකයන් සිව් දෙනෙක් රඳවා ගැනීම, ඒ වගේම ෂෝට් ලෙග් පන්දු රකින්නෙක් රඳවා ගැනීම. ඒ අවස්ථාවේදී ලකුණු දෙකකට ඉඩකඩ තිබුණා. නමුත් චමත් සූදානමින් සිටියේ නැහැ ඒ ලකුණු ලබා ගැනීම සඳහා. යම් ආකාරයක අනවබෝධයක් ඇති වුණා පිතිකරුවන් දෙදෙනා අතර. නමුත් හානියක් වන්නේ නැහැ. චමුදිත දැන් ආනන්ද විද්‍යාලයේ ලකුණු 175ක ඉලක්කයක් ලබා දුන්නා මලියදේව විද්‍යාලයට. තනතිරුවේ හැටියට නම් ඒ ලකුණු ප්‍රමාණය සෑහීමකට පත්වන්නට හැකියාවක් නැහැ. මොකද මේ තනතිරුවේ ලකුණු 300ක් පමණ ලබා ගැනීමට හැකි. නමුත් අද දිනේදී මේ තනතිරුව පන්දු යවන්නන්ගේ පාරාදීසයක් බවට පත් වී තිබෙනවා. මේ අවස්ථාවේදී කඩලු 17ක් බිඳ වැටී තිබෙනවා. දුවද්දි දෙවියම් එකක් මේ තරංගයේ අපිට දැක බලා ගැනීමට අවස්ථාව ලැබිලා තියෙනවා. ඒ අනුව කඩලු 16ක් බිඳ වැටි තිබෙනවා පන්දු යවන්නන්ගේ වැඩි දස්කම් නිසා. ලකුණු 75ක් හෝ අඩුම වශයෙන් ලබා ගැනීමට අවශ්‍යයි ෆලෝ ඔන් එකෙන් බේරීම සඳහා මලියදේව විද්‍යාලය. පිටින් එවර පන්දු පැමිණියේ ලකුණු 42යි කඩලු 7කට පන්දු වර 9යි පන්දු දෙකක් අවසන් වෙලා තියෙන්නේ. දල වේගය ගැන මොවුන් මේ මොහොතේදී සිතීමට වඩා කඩලු ප්‍රමාණය ආරක්ෂා කර ගැනීම සිදු වේ යුත්තේ. අපිට පුනරූපණය දැක බලා ගන්නට පුළුවන්. ඔයිලීමක් සිදු කරන්නට ඇත්තේ විත්තේ වැදුණු පන්දුවක් කියාය ආවරණය වැඩි ගිය අඬ විය හැකි ඔවුන්ට පිත්තේ වැදුනාසේ ඇසෙන්නට ඇත්තේ. චමුදිත දැන් මේ පන්දුවාරයෙන් අනතුරුව නායක නෙත්ම කරුණරත්නට හැකියාව තිබෙනවා මේ පන්දු යවන්නන් දෙදෙනා සඳහා හෝ එක් පන්දු යවන්නෙක් සඳහා යම් විවේකයක් ලබා දෙන්නට. මා සිතන්නේ ටෙහාන් තව දුරටත් ක්‍රියාත්මක කර ගැනීම ඔවුන්ගේ සැලසුම වන්නට ඇති. මොකද මේ අවස්ථාවේදී ඔහු ඉතාමත් හොඳින් පන්දු යැවීම සිදු කරමින් සිටිනවා.
නමුත් දැන් පුලිඳු කැඳවා තිබෙන්නේ. අපි බලමු අනෙක් අන්තයෙන් කුමන පන්දු යවන්නක් කැඳවා තිබේද කියලා. එවරත් නිපන්දුවක් පුල් කිරීම සාර්ථක වන්නේ නැහැ. ලකුණකට පමණයි අවස්ථාව ලැබෙන්නේ. නමුත් එය නිපන්දුව. පුලිදු කිරියල්ල අද පිතිකරුවෙකු වශයෙන් සාර්ථක වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. ලකුණු 10යි ඔවුන්ට ලබා ගැනීමට හැකියාව ලැබුණේ. ඔහුගේ මංගල පළමු පෙළ ක්‍රිකට් තරඟයේදී අර්ධ ශතකයක් ලබා ගත්ත නොදෙවි කොළඹ රාජකීය විද්‍යාලයට එරෙහිව මීට දින කිහිපයකට පෙර මේ තනතිරුවේම පැවතුණා මේ තරඟය. චමත් හෙට්ටිආරච්චි වමත් නවක පිතිකරුව ලකුණු 4ක් ලබාගෙන සිටිනවා. අපි සඳහන් කිරීමක් සිදු කරහොත් ආනන්ද ඉනිමේදී ගණනය කිරීමක් සමගින් වේග පන්දය වන්නන් සචින් පන්දුවාර 12ක් යොමුකොට තිබෙනවා. වේග පන්දයන්ට එරෙහිව ලකුණු 57ක් තමයි සම්පූර්ණ ඉනිම තුලදී පිතිකරුවන් ලබාගෙන තිබෙන්නේ. දඟ පන්දයන්න් පන්දුවාර 35යි එක් පන්දුවක් යොමුකොට තිබෙනවා. ලකුණු 113ක් දඟ පන්දයන්ට එරෙහිව ලබාගෙන තිබෙනවා ආනන්ද පිතිකරුව. ඔව් දැන් ඊළඟ පන්දුවාරය සමුදිත මම හිතන්නේ විද්‍යාලාන්තයෙන් ක්‍රියාත්මක කිරීමට අවස්ථාව ලබා දෙන්න එහාන්ට. මොකද දැන් මේ අවස්ථාවේදී මේ අන්තයෙන් ක්‍රියාත්මක පන්දු යැවීම ක්‍රියාත්මක කරමින් සිටියේ සමරවීර. ඔහුට යම් විරාමයක් ලබා දී තමයි මේ පුලිඳු කිරියල්ලව කැඳවා තිබෙන්නේ. බොහෝ විට අනෙක් අන්තයෙන් ඊළඟ පන්දුවාරයේදී එහාන් කැඳවීමට වැඩි ඉඩ කඩක් තිබෙනවා. පන්දුවාරයේ අවසන් ලකුණු 44යි කඳුළු 7කට මලියදේව විද්‍යාලයේ කණ්ඩායම. ආනන්ද විද්‍යාලය අද උදැසන කාසියවාසී ජයග්‍රහණය කරමින් පළමුව පන්දුවට පහර දීමට තීරණය කළා. වුන් ඒ අවසරයෙන් ලකුණු 175ක් ලබා ගත්තා. ඒ තරඟයේදී හාන්සිදු ජයසිංහ ඉතාමත් කැපී පෙනෙන පිතිකාරණයක නිරත වුණා. ඔවුන්ගේ පසු පෙළ පිතිකරුවන් වෙනුවෙන් දැන් පිළිතුරින්ම දියත් කරන මලියදේව විද්‍යාලය ලකුණු 44යි කඩලු 7යි. අද දිනේදී චමුදිත විශේෂත්වය පළමු දිනේ තවමත් තේපානය තෙක් හෝ තරඟේ ක්‍රියාත්මක වී නැහැ. කඩුළු පහේ අවස්ථාවන් දෙකක් මේ තරඟයෙන් දැක ගන්නට අවස්ථාව ලැබුණා. පළමු කඩුළු පහේ අවස්ථාව සකිදුගේ. දැන් මේ දෙවන කඩුළු පහේ අවස්ථාව ටෙහන්ගේ. එය විශේෂයි. පැහැදිලිවම වේග පන්දයන්නක වශයෙන් ටෙහාන් තමාගේ රාජකාරිය තේරුම් ගත්තා. ඔහු නිවැරදි පාලනයක් පවත්වාගෙන ආවා. අනවශ්‍යාකාරයේ වේගයක් තුලින් පිතිකරුවාගේ කඳුළු දවා ගැනීමට වඩා තමාගේ රිද්මය ඔහු හරියට අඳුනාගත් ආරම්භයේ පටන් ඒ තමයි වැදගත් රාජකාරිය. නෙත්ම සමරවීරත් සහයෝගය ලබා දුන්නා. අනෙක් අන්තයෙන් ඉලකුණු පන්දු යැවීම තුළින් පිටිනට පිටින් ඩ්‍රයිව් කිරීම කව කලාපෙන් එක ලකුණයි. දෙවන ලකුණු ලබා ගැනීම සාර්ථකයි. නෙත්ම සමරවීරට නායකයා මද විවේකයක් ලබා දී තිබෙනවා. පුලිදු කිරියල්ල තමයි මේ මොහොතේදී තුන්වන වේග පන්දු යන වශයෙන් ඔවුන් මේ ඉනිමේදී භාවිතා කොට තිබෙන්නේ. සමුදිත මේ අවස්ථාවේදී ආනන්දය ටෙහාන් පෙරේරා විසින් සිල්ප ක්‍රීඩකින් සිව් දෙනෙක් රඳවා තිබෙනවා. නායක නෙත්ම කරුණරත්න, නුෂාල් ධර්මරත්න, ලක්ෂිත කුලරත්න, ඒ වගේම හාන්සුද ජයසිංහ ස්ලිප් කලාපේ පන්දු රකිමින් සිටිනවා. කඩලු රකින්න ලෙස මිනෙත් ප්‍රේමරත්න කටයුතු කරනවා. ඔවුන්ගේ විශේෂත්වය මේ ක්‍රීඩා කරන කණ්ඩායම සතු ඔවුන්ගේ ශතකලාබීන් 5 දෙනෙක් පමණ සිටිනවා මෙවර තරඟ වාරය තුල. පිතිකරුවන්ගේ දක්ෂතා අපේ හොඳින්ම දුටුවේ පෙර රාජකීය තරගයේදී. රාජකීය තරගයේදී ඔවුන් ලකුණු 332ක් රැස් කරා. මේ තරගය තුළදී පිතිකරුවන් එතරම් සාර්ථකත්වයට ඒමට නොහැකි වුවත් වේග පන්දු යවන්නන් ඒ අඩු පිරිමහරුවා. සැබවින්ම චමුදිත ටෙහාන් පෙරේරා මේ අවස්ථාවේදී රවුන්ඩ් විකට් එකකින් තමයි පන්දු යැවීම සිදු කරන්නේ චාරුකට එරෙහිව. ලකුණු දෙකක් ලබා ගන්න ඒ අවස්ථාවේදී තමත් හොඳ කඩලු අතර දෙව යාම. ඉක්මන් ලකුණු ලබා ගත යුතුයි.
ඒත් එක්කම උන් දෙදෙනා අතර විශ්වාසනීයත්වය වැදගත්. ඔව් මේ ටෙහාන්ගේ කඩළු දවාගෙන ඔහු මේ දක්වා ආනන්දේ හොඳම පන්දු යවන්නා බවට පත් වී තිබෙන. ඔහු කඩළු 5ක් දවා ගත්තා. මේ කලිදු මේ පසු ජයවංශගේ කඩුල්ලේ දැවියාම ඉන්න අනතුරුව කලිදු රන්මල් දැවී ගියා. මේ අවසන් කඩුල්ලේ දැවියාම ටෙහාන් පෙරේරා මේ දක්වා සාර්ථකම පන්දු යවන්න කඩළු 5ක් දවාගෙන රවුන්ඩ් එකට ආකාරයෙන් තමයි පන්දු යෑම සිදු කරන්නේ. ක්‍රීඩකයින් හදවා ගැනීම දැක බලා ගන්නට පුළුවන් කුමන ආකාරයේ අරමුණකින් ඔවුන් සිදු කරන්නට දැන් වග බලාගෙන තිබෙන ආකාරය. මේ ටෙහාන් පෙරේරාගේ දත්තයන් පන්දුවර 5යි පන්දු 4යි ලකුණු 24යි කඩළු 5යි හොඳ ලකුණු ලබා ගැනීම සාමාන්‍යයක් ඔහුට එරව රඳවාගෙන තිබෙනවා 4.24යි. වමතින් වේග පන්දු යවන ක්‍රීඩකයෙක් ඉතමත් අද දිනේදී වමත් වේග පන්දු යවන්නේ ඒ වගේම සකිදු විජේරත්න වමත් දඟ පන්දු යවන්න වැඩි දස්කම් දැක්වුවා පන්දු යවන්නන් විදියට. ස්ට්‍රිප් ක්‍රීඩකයන් 4යි පොයින්ට් දෙසට වන්නට බරව ගලේ ක්‍රීඩකයෙකු යොදවාගෙන තිබෙනවා. එවර පිටින්නට එවර සෑහෙන්නේ පිටින්. වමත් වේග පන්දු යනන කතා කරද්දී නැගින කණ්ඩායමේ සිටින දක්ෂත වේග පන්දු යවන්නෙක් ලෙස අපිට යසිර් රොඩ්රිගෝගේ දක්ෂතාවයන් මතකේ නැගෙනවා. වයස අවුරුදු 19 පරලෝ කුසලානේදී ඔව් සුචිෂිකනේ දක්ෂතා රසක් පෙන්눔 කළා. චමුදිත දැන් ස්ලිප් 4 5 6 වෙලා තිබෙනවා. වැඩි පීඩනයක් මේ පිතිකරුවාට සැබවින්ම එයා බලන්න පිතිකරුවා වටේ යම් වලල්ලක් ආකාරයෙන් පන්දු රකින්න රඳවා තිබෙනවා ටෙහාන්. බලමු ටෙහාන්ගේ මේ අවසන් පන්දුව කෙසේ යමු වේද කියලා. පැහැදිලි හොඳ දෝලනයක් එවර තිබුණා පන්දුවේ පිටින්නට ඒ පිටින් පන්දුව යමු. ඒ පන්දු වාරයේ අවසන් 48යි කඩළු 7කට මලියදේව විද්‍යාලයේ කණ්ඩායම. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. මලියදේව විද්‍යාල ලකුණු 48යි කඩළු 7යි පන්දු වාර 11ක අවසානයේ අනුව පළමු දිනේ තේපානය සඳහා තරංගය తాවකාලිකව නවතා දැමීමට පිනිසුරුන් කටයුතු කළා. සැබවින්ම මේ තරඟ කාල සමයේ ආධිපත්‍ය කොළඹ ආනන්ද විද්‍යාලය සතු කරගත්තා කඩළු 7ක් දවාගෙන ලකුණු 48කට. ඔව් විශේෂයෙන්ම නායක නෙත්ම කාසියවාසී උරුගා බලන අවස්ථාවේ සඳහන් කරේ ඔවුන්ගේ මුල් ඉනිමේදී ලකුණු 300 සීමාවට ඔවුන් ඉනිම ඔසවාලන්න උත්සාහ කරන ආකාරය කෙසේත් ඔවුන්ගේ ඉනිම 175කට සීමාව වුවත් හොඳ තරගයක් මේ වන විට ලබා දී තිබෙනවා. මලියදේවය ලේසි පාසු වඩියගෙන වේ සිටින්නේ ඔවුන්ගේ කඩළු ආරක්ෂා කර ගැනීමයි මේ මොහොත දක්වා සිදුවිය යුත්තේ. ඔව් මේ ආනන්දේ ලකුණු 175ට පිළිතුරු දුන් මලියදේවේ මේ දක්වා ලකුණු සටහන ජයමින් මුතු කුමාරන ලකුණු 14යි ආමේෂ් තෙන්නකෝන් ලකුණු 6යි නායක මතීෂ වීරසිංහ ලකුණු 7කට දැවී ගිය ඉන් අනතුරුව ඍෂි අධිෂ්ඨාන් ගයාන් වීරසිංහ එවැගේම පසින්දු ජයවංශ කලිදු රන්මල් මේ සියලු දෙනාටම ලකුණු 4 සීමාව පසු කර යන්නට හැකියාවක් ලැබුණේ නැහැ. ඔවුන්ගේ පිතිකරුවන් දෙදෙනෙක් ලකුණු ලබාම පිටියෙන් ඉවත් වී ගියා. ශමත් එවැගේම චාරුක දැන් නොදවි කඩුල්ලේ රැඳී සිටින්නේ ලකුණු 5ක් සහ ලකුණු 4ක් ලබාගෙන මේ ආනන්දේ පන්දු යැවීමේ දත්තයන් ටෙහාන් නෙත්ම සමරවීර සහ පොලිඳු කිරියල්ල තමයි මේ වේග පන්දු යවන්න ලෙස අද ආරම්භක පන්දු යවන්න ලෙස ආනන්දේ කටයුතු කළේ. ටෙහාන් අද දිනේදී කැපී පෙනෙන සුපිරි ගණයේ පන්දු යැවීමක නිරත වුණා ටෙහාන් පෙරේරා. වමත් වේග පන්දු යවන්න ලකුණු 25යි කඩළු 4යි. නෙත්ම සමරවීර ඔවුන්ගේ අනෙක් ප්‍රධාන වේග පන්දු යවන්න ලකුණු 20කට කඩළු 2යි. අපිට දැක බලා ගන්නට පුළුවන් ඉනිම ක්‍රියාත්මක වූ ආකාරය මලියදේව විද්‍යාලයේ කණ්ඩායමේ ඔවුන්ගේ ආරම්භක පිතිකරු යුගලය යම් ආකාරයකින් ස්ථාවරත්වයක් ගොඩනංවාලමින් පැමිණි. ආරම්භක පිතිකරු යුගලයේ සම්බන්ධතාවය ලකුණු 17ක්ව ලෙස පැවතිද්දී ප්‍රථම කඩුල්ල දැවී ගියා. ඉන් අනතුරුව
එකදු පිතිකරුවෙකුට සාර්ථක වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. ටෙහාන්ගේ සහ නෙත්මගේ පන්දු යැවීම හොඳ පන්දු දෝලනයක් සහිතව වේගයක් ඔවුන් රඳවා තබා ගත ආකාරය අපිට දැක බලා ගන්න පුළුවන්. ඒ වගේම ලබා දුන් උඩ පන්දු නිසි පරිදි රැක ගන්නට පන්දු රකින්නන්ගෙන් හොඳ සහයෝගයක් ලැබුණා. මෙය සෑම විටම සිදුවිතු කාරණාවක්. මෙවැනි අවස්ථාවක් තුළදී ලකුණු 175ක් වැනි ලකුණු සංඛ්‍යාවක් මෙවැනි තරග රටාවක් තුළදී ආරක්ෂා කර ගන්නට පන්දු රකින්නන්ගේ දායකත්වයත් ඒ වගේම පන්දු යවන්නන් නිසි පරිදි තමාගේ රිද්මේ පවත්වා ගැනීමත් සිදු වේ යුත්තේ. මේ අපිට කඩල තුරට දෝරණය වීම දැක බලා ගන්නට පුළුවන්. ඔව් අපේක්ෂා කළා වූ ඉපිලුමක් කෙවල තිබුණේ නැහැ. අවසන් කඩුල්ලේ දැවී යාම ඒ ආකාරයෙන් තමයි තේපානය දක්වා මලියදේවිනම ක්‍රියාත්මක වුණේ. අපි බලමු මේ දක්වා තරගයේ ආධිපත්‍යයන් බෙදී ගිය ආකාරය. තරගයේ පළමු තරග කාල සමය තුල කණ්ඩායම් දෙකම කරට කර සටනක නිරත වුණා. ඒ තරග කාල සමය කණ්ඩායම් දෙකටම බෙදී යද්දී තරගයේ දෙවන කාල සමය පළමු දිනේ දෙවන කාල සමය පැහැදිලිව ගෞරවය දිනා ගන්නට සමත් වුණා කොළඹ ආනන්ද විද්‍යාලයේ මේ ඔවුන්ගේ සත්කාරක ක්‍රීඩාංගණයේදී. තේපානය සඳහා තරගය తాවකාලිකව නවතා දමා තිබෙනවා. නැවතත් තරගය ආරම්භ වූ සැනින් අපි හමු වෙමු. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මෝරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය கிழக்கு மாகாணம் சுகததாஸ் இண்டோர் ஸ்டேடியம் is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නුවරඑළිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට කොහොමයි වගේම ඔබ 2015 වසරේ සමුගත්තට ක්‍රීඩාවෙන් ඔබ පළමු පෙළ ක්‍රීඩා කරනවා. සරේ කණ්ඩායම සමග ඉතාමත් සාර්ථක කාල පරිච්ඡේදයක් ඔබ ගත කරනවා 2016 2017 වර්ෂවල විශේෂයෙන්ම 2017 වර්ෂය ඉතාමත් සාර්ථක එකක් ඔබට. ඔබට හිතුන්නේ නැද්ද ඒ අවධියේදී සමහරක් වෙලාවට තව අවුරුද්දක් දෙකක් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩා කරා නම් හොඳයි කියලා? මම හිතන්නේ මම හිතන්නේ ඇත්තටම මම ගියේ මාස 6ක් පරක්කු වැඩි. මම හිතනවා නම්. මොකද මම ඇත්තම ඉස්සෙල්ලාම සැලසුම් කරන් හිටියේ නව ශ්‍රීලන්තේ ටෙස්ට් තරගයෙන් පස්සේ මම සමුගන්නම් කියලා. ඇත්තට මම හිටියේ පාකිස්තාන් සංචාරයෙන් සමුගන්න. ඉතින් මම ඒ තීරණය ගන්න ලෑස්ති වෙලා ඉඳද්දී මහේල ජයවර්ධන කතා කරලා කිව්වා මහේල සමුගන්නවා කියලා. ඉතින් මට එතකොට මම මයිට කිව්වා මමත් හිටියේ මෙහෙම කරන්න තමයි. හැබැයි ඒතර මම හිතුවා මේ අවස්ථාවෙන් වෙලාව මහේලට ඒ ප්‍රමුඛත්වය දෙන්න ඕනේ. ඉතින් ඔහු සමුගත්ත SSC ක්‍රීඩාංගණයේදී ඉතින් මම මතකයි මමත් දෙවෙනිම සෙල්ලම් කරලා මමත් බැට් එක පොඩ්ඩක් ක්‍රවුඩ් එකට පෙන්නලා ගියා. මොකද ඊළඟ තරඟාවලියදී තිබ්බේ නව ශ්‍රීලන්තේ ඒක ගහලා මම අයින් වෙන්න හිටියේ 2015 ලෝකුසර ගහලා එහෙම අයින් වෙලා ඔක්කොම මෙහෙම කරන තමයි හිටියේ. නමුත් තේරුම් කමිටුව කතා කරලා මගෙන් කරපු ඉල්ලීමකට මම කිව්වා මට තව අවුරුද්දක් දෙකක් ගහන්න බෑ. මට තව තරඟාවලි දෙකක් ගහන්න පුළුවන් නව ශ්‍රීලන්තෙන් පස්සේ මේ. තමන් ඕගොල්ලන්ට එහෙම වැඩක් වෙයි කියලා වැදගත්කමක් තියෙනවා නම් මම ඒ තරඟාවලි දෙක ගහන්න එහෙමනම් විතරක් මම සෙල්ලම් කරන්නම්. නැත්නම් ඇත්තටම මම ඉන්නේ මේ තරඟාවලින් පස්සේ විශ්‍රාම යන්න කියලා මම ලියුමක් දීලා තිබ්බේ. ඉතින් ඔවුන් කිව්වා නෑ මේ ටෙස්ට් මැච් හතරක් තව ගහන්නය කියලා. ඉතින් මම දුන්න වචනේ තමයි මම පාකිස්තාන් සංචාරයත් ඒ වගේම ඉන්දියානු සංචාරයත් මැච් දෙක ගහලා අයින් වුණේ. මම ඇත්තටම හිතන අපරාධයේ තරඟාවල් දෙක ගිහින් මට නව ශ්‍රීලන්තෙන්ම යන්න තිබ්බා කියලා. මොකද තමන් හිතන හැම වෙලාවම මම මේ තීරණය ගත්තේ කිසිම මේ පසුතැවිල්ලකින් හෝ තරහකින් නෙවෙයි. මම හරියට හිතලා බලලා
මම දැනගත්ත ඒක තමයි හරි කාලේ. අපි සමහරවිට හිතන අයියෝ ක්‍රීඩකයන් 3-4 දිනක් එකට රිටයර් වුණා නේද? නෑ, අපේ ක්‍රීඩකයන්ට ඕනෑ තරම් හැකියාවක් තියෙනවා, ටැලන්ට් එකක් තියෙනවා අපේ අඩුව පුරවන්න. නමුත් මගේ වගකීම තියෙන්නේ අපේ පළමු පෙළ ක්‍රීඩා සමාජ අපේ ෆස්ට් ක්ලාස් තරඟාවලියේ තියෙන දුර්වලතා මගේ කරට මට ගන්න බෑ. මට කරන්න පුළුවන් මගේ සේවය උපරිම කළා හරියමං කාලේ කණ්ඩායමෙන් යන එක. ඊට පස්සේ පස්සෙන කට්ටියට වගකීමක් තියෙනවා උන්ගේ දස්කම් තුලින් ඒ අඩුව පුරවන්න විතරක් නෙවෙයි මගේ දස්කම් අභ්‍යවහා යන්න උන්ට ඒ වගකීමක් තියෙනවා උන්ට හැකියාවක් තියෙනවා. මම අද ක්‍රීඩා කරන ක්‍රීඩකයන් දිහා බැලුවාම ඔවුන්ගේ වයසදී මට තරම් හැකියාවක් තිබ්බේ නැහැ. ඔවුන් විශේෂිත වූ ක්‍රීඩකයන්. නමුත් අපේ තරඟාවලියේ පළමු පෙළ විශේෂයෙන් තියෙන දුර්වලතා නිසා උන්ට මේ තත්ත්වයට එන්න කල් යනවා. ඉතින් එහෙම බැලුවාම මං හිතන්නේ තව ඉස්සරහට ගහන්න පුළුවන්ද බැරිද කියන ඒ ප්‍රශ්නයට වඩා මං හිතන්නේ වැදගත් වෙන්නේ තමන් ඒ අවුරුද්දක ක්‍රීඩා කිරීමෙන් කණ්ඩායමේ වැඩක් තියනවද කියන එක. මොකද කවදා හරි තමන් නවතින්න එපායි. ඉතින් එහෙම බලලා තමයි මම ඒ සියලු දේම බලලා තමයි තීරණය ගත්තේ. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මුතුරෙකුසේ ළඟ රැඳෙයි. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඔබ සාර්ථකව ක්‍රීඩා කරනවට අමතරව පන්දු යවන්නෙක් වශයෙන් ඔබට ඉගෙන ගන්න දෙයක් තිබුණාද ඒ කාලය තුලදී? ගොඩක් දේවල් ඉගෙන ගන්න තිබුණා. මොකද එහි මම හිතන්නේ ප්‍රාන්ත කණ්ඩායමට එකතු වෙනවා කියන්නේ ඔය ක්‍රීඩකයා යන්නේ වෘත්තිමය ක්‍රීඩකෙක් හැටියට. එතකොට ඒ කණ්ඩායම බලාපොරොත්තු වෙනවා තමන්ගෙන් 100% පන්දුවෙන් විතරක් නෙමෙයි පන්දුර පහර දීම, පන්දු රැකීම හැම අතින්ම. ඉතින් වැඩියෙන්ම කරන්න තියෙන්නේ පන්දුර යවන්නෙක් හැටියට පන්දු යවන එක. ඉතින් මම ඉගෙන ගත්ත දෙයක් තමයි ඕවර් 90ක් ක්‍රීඩා කරද්දී ඒ ඕවර් 90න් අඩු ගානේ ඕවර් 30ක් 35ක් දවසකට දාන්න ඕනේ. ඉතින් ඒකට තමයි උන් අපේ උපයෝගී කරන්නේ. ඉතින් වේග පන්දු යවන්නෙක් හැටියට මම හිතන්නේ මම ඉගෙන ගත්ත දෙයක් තමයි දවසකට ඕවර් 35ක් මම කිව්වා වගේ 30ක් 35ක් 40ක් දාන්නේ කොහොමද කියන්නේ. ඒ වගේම ඒක කරන්න තමාගේ තියෙන ෆිට්නස් ලෙවල් එක ඒ ෆිට්නස් ලෙවල් එක ඉම්ප්‍රූව් කරගෙන තරඟ 4 day තරඟ තියෙනවා 16ක්. එතකොට එක් දින තරඟ තියෙනවා 12ක්. ඒ වගේම T20 තරඟ තියෙනවා තවත් 12ක්. ඔය ටික ක්‍රීඩා කරනවා කියන්නේ මාස 6ක් ඇතුළතදී තමන්ගේ තියෙන ෆිට්නස් ලෙවල් උපරිම තියෙන්න ඕනේ ඒ ක්‍රීඩාව තරඟ ඔක්කොම ක්‍රීඩා කරන්න. ඉතින් ඒක තමයි මම හිතන්නේ මම දැකපු ලොකුම දේ. මොකද ක්‍රීඩා කරන පුහුණුම් කටයුතු කරනවට වඩා ක්‍රීඩා කිරීම කියන්නේ දවස් 7ක් ගත්තොත් දවස් 6ක් තරඟ ක්‍රීඩා කරනවා. අරවින්ද සිල්වත් ප්‍රාන්ත තරඟ ක්‍රීඩා කරලා තියෙනවා. ඔව් කියපු දෙයක් තමයි පිතිකරුවන්ට වඩා පන්දු යවන්නන්ට ප්‍රාන්ත තරඟාවලි ක්‍රීඩා කිරීම අමාරුයි කියලා. මේ දේ ඔබ කොහොමද දකින්නේ? ඔව් විශේෂයෙන්ම හිතන්නේ විවේකයක් නෑ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ බැඩියෙන් බෝල් කරන්න තියෙනවා. 4 day එකක් ගැහුවන් පස්සේ ඊළඟ දවසේ ආයෙත් එක් දින තරඟයක් ක්‍රීඩා කරනවා. තව එක් දින තරඟයක් ක්‍රීඩා කරනවා. then ඊට පස්සේ අපි ආයෙත් තව කොයි හරි ප්‍රාන්තයකට travel කරනවා. ආයෙත් ඊළඟ දවසේ ගහනවා. ඉතින් ක්‍රීඩා කරන එක ගොඩක් වෙලාට කරන්නේ ක්‍රීඩා කරන ගමන්ම travel කරන එකම තමයි කරන්නේ. ඉතින් මම හිතන්නේ වේග පන්දු යවන්නෙක් වුණාම ඉන්ජරිස් එන්න පුළුවන් ප්‍රමාණය වැඩි වෙනවා එම ක්‍රීඩා කරද්දී. නමුත් අර මං කිව්වා වගේ
වේග පන්දුවේ තියෙන සුදුසුකම තමයි ඒවට මූණ දීලා ඉන්ජරිස් නැතුව ක්‍රීඩා කිරීම. හැබැයි ගොඩක් වෙලාවට ෆාස්ට් බෝලර් කෙනෙක් ගත්තම 100% ෆිට්නස් තියාගෙන ගහන්න බෑ. ෆිට වෙලා ගහන්න බෑ. මොකක් හරි පොඩි නිගල් එකක් එන්න පුළුවන්. දනිස්සේ අමාරුවක් හරි, ඇන්කල් එකේ අමාරුවක් හරි, උරහිසේ. හැබැයි ඕවා තියාගෙන කාගෙන ගහන්න ඕනේ. මොකද තමන් ක්‍රීඩා කරන ප්‍රාන්තයට හෝ තමන්ගේ රටට හෝ තමන්ගේ ක්ලබ් එකට 100%ක් දෙන්න ඕනේ. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මුතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඔබයි පුෂ්පයි දෙන්නම MRF පේස් ඇකඩමි එකට සහභාගී වුණා. ඒ තිබුණු පූර්ණ සතිවාරවලට ඩෙනිස් ලිලි පවසපු දෙයක් තමයි අනාගතයේ ඉන්න නැගිය නොදොම පන්දු වන තමයි පුෂ්ප කුමාර කියලා. ඔබට ඒ තරම් අවධානයක් ලබා දුන්නේ නැහැ. ඔබ හිතුවද මේ දවස්වල නැත්නම් දැන් ඇරලා බලද්දී ඔබ හිතනවද පුෂ්ප ඔබට වඩා ටැලන්ට් එකක් අතින් ඉදිරියට හිටියයි කියලා? 100%ක් මම හිතන්නේ අද ලංකාවේ වේග පන්දුවෙන් ගත්තොත් පුෂ්ප කුමාර මම හිතන්නේ ලංකාවේ හිටපු දක්ෂතම පන්දුවවන්නෙක්. මොකද MRF එකේ ඩෙනිස් ලිලිත් එක්ක පූර්ණිම් කටයුතු කරද්දී ඔහුට ඩෙනිස් ලිලි කියන හැම පන්දුවක්ම යවලා පෙන්වන්න පුළුවන්. ඉතින් හැකියාව කියන්නේ ඒක උපරිම තිබුණා. නමුත් මම ගොඩක් වෙලාවට කළේ මට හැකියාවට වඩා මට උනන්දුව තිබුණා. මගේ මහන්සිය. මම හැම වෙලාවෙම ඩෙනිස් ලිලි ගාවට ගිහිල්ලා කතා කරලා හැම දෙයක්ම ඉගෙන ගන්නවා. නමුත් එක අවස්ථාවකදී අපි බෝල් කරලා පන්දු යවලා ඉවරනම් පස්සේ අපි කම්පියුටර් එකට දාලා ඇනලයිස් කරන බලනවා කොහමද අපේ පන්දු යවන ඉරියව් කොහමද කියලා. ඉතින් ඒ පන්දු යවන ඉරියව් දැකලා එකපාරට මට ඩෙනිස් ලිලි කිව්වා මාව දැකපු හැටිම කිව්වා මට වැඩි කල් ලංකාවට ගහන්න බෑ කියලා. කියලා මට මේව කළා. නමුත් එදා ඒ මට ඇතිවෙච්ච දුක මං හිතුවා මම ඒක චැලෙන්ජ් එකක් හැටියට ගත්තා. ඩෙනිස් ලිලිත් එක්ක. ඩෙනිස් ලිලි කියපු එක මං වැරදි කියලා පෙන්වන්න තමයි මට ඕන වෙලා තිබුණේ. එදා ඉඳලා මං හිතුවා මං මහන්සි වෙනවා, මං කැප වෙනවා. හැබැයි හැකියාවට වඩා මහන්සිය කැපවීමයි තියෙනවනම් ගොඩක් දුර යන්න පුළුවන් කියන එක. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මුතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි
Welcome back to Ananda College. This is the traditional cricket encounter of 2022 versus Maliyadeva College of Kurunegala. The boys of Maliyadeva have made it all the way here to Colombo to take on Ananda College. Two schools that are known for their school cricketing history. Two prestigious names who have produced some wonderful cricketers over the years. And here we are, after years and years of playing together. Another traditional encounter taking place here in Colombo in the year 2022. Ananda College, who batted first this morning, got all out for 175. We thought that was a disappointing batting performance, but Maliyadeva College decided that they too will turn up, and their batters too ended up being a disappointment. 48 for 7, as you can see the score reading there. 11 overs only bowled. The fast bowlers, chief destroyer among them, Tehan, being the wicket taker. 5 wickets to his name, the left-arm pace. He really troubled the batters of Maliyadeva College, and they are down in the rut, struggling to make something out of this total that they have been trying to get in this first innings of theirs in reply of Ananda's 175. The umpires are out for the third and final session then. Let's see if their tail can wag, which they desperately need it to. And if so, when will they get all out? If they do, and will Ananda College enforce the follow-on? Those are the questions that we are seeking answers for. Joining me for the third session is our good friend Michael Adams. Good evening. Good evening. Hope you had a nice tea. Yes, that's something I always look forward to. Anytime is tea time, isn't it, with us? I enjoyed the tea too. The question is, did the boys out there enjoy the tea? And if they did, let's find out if that has inspired them and energized them, especially the batters, to put in a better performance than they did in the previous session. For sure, I'm sure Tehan would have enjoyed his tea. 5 for 24 in just 6 overs. You can't ask for anything better. Pulled a really good line and a length. Troubled all the batsmen. Two different contrasts, Samir. When Ananda were batting, they gave their wickets away. But in turn, Ananda bowled really well. Nethma Samarakun, the opening fast bowler alongside Tehan, will continue and start the third session. We've got a leg slip, a catcher at a very deep square leg kind of position. There's 2 slips. So obviously, Ananda College, they're continuing their attacking mode that they were on. Nethma Samaravira has bowled really well. 5th over in progress, pick up 2 wickets. He's been a good partner for Tehan, who's picked up a 5 over already in this game. Charuka and Chamath have a lot to do. Still 27 runs needed to avoid batting again. It'll be interesting to see if Ananda do decide to put them in, or just maybe get a small batting turn, pile up a bit more runs and then go for the kill. Yeah, it would make sense if they batted, because obviously batting will be easier now than it will be tomorrow morning if they have to. They might want to add on a few more to that total of theirs, and then make sure that they completely bat Maliyadeva College out of the game. Interesting though, they've lost 7 wickets, Amir. Look at that run rate, 4.24. That's this ground, isn't it? Again down the leg side, so Nethma seemed to have lost his radar a little bit after that little break. Can forgive him for that. He's worked really hard. Both these fast bowlers put in a good shift early on in this innings. Now suddenly the last few deliveries have been down the leg side. He's struggling to find his rhythm. And yes, in terms of the run rate, Michael, it's the kind of ground, isn't it? We've been talking about it since morning. There's value for shots here. Even a gentle push sometimes in the grab can take the ball all the way to the boundary. So on a ground like this, the run rates will always be higher. This time straight, gets it right. Nicely onto the back foot, Chamath. Will be cautious, these two batters, until they get their eye in, and they'll desperately want to do that. Their first target is to make sure they don't get all out within the day. Well, I think the first target would be to see that they get that 27 runs without losing in more wickets, and then just keep batting on. Cricket is a funny game. Anything can happen. Nicely driven there, but not much in it. Field is able to cut it off. It's interesting, generally we find that
it's in the mornings that the fast bowlers get the most assistance off the wicket, or sometimes it's a bit gloomy in the mornings, there's a bit of movement, but we saw the Maliyadeva bowlers didn't extract too much out of the wicket. Yes, they picked up that early wicket, but other than that, they were quite wary. Too many loose deliveries here and there. But come the afternoon, it was the Ananda College bowlers on a baked wicket under the hot sun. They were able to extract some serious movement and bounce. That speaks volumes of the quality of the bowling that Ananda has. Yeah, I think if you look at the pace as well of both teams, Ananda bowlers are much more faster. No ball called by the umpire, and also the first short one for the over. I wonder if that was for an overstep or... No, it can't be because it's short, isn't it? You don't call them no balls anymore. Those are supposed to be wides, aren't they? Yeah, then it'll be a wide, so it should be overstep. Should have been an overstep. And the first warning as well. It's first bouncer. One bouncer for the over, that's what they call it these days. A jump start to his run-up, Nethma. Almost like starting a car, isn't it? You get that little ignition going. Right, 12 overs completed, just one off it. 49 for 7. The Papare.com is Sri Lanka's #1 sports network, bringing you these pictures live and exclusive on all our platforms, on the Papare Cricket Facebook page, the Papare.com website, and of course on Dialogue VU. Who would have thought a few years ago that school cricket matches will be streamed live? But thanks to the awesome people at the Papare.com, here we are bringing you school games of these wonderful schools, Ananda College and Maliyadeva College. Lots of cricket coming up, Michael. I'm sure you're looking forward to the big match season. Slightly delayed this year, but it's eventually happening, which is good to see. Some of the big matches were postponed. I know the Joe Pit was supposed to happen on the 29th and 30th of April, and that postponed it because of the situation in the country. No dates have been given as yet, so most probably maybe June or July. You can't confirm any dates the way the country is going right now. Lots of uncertainty around. We wish and we pray that there is some stability in a country which is going through a lot. We hope that there is some sort of peace, security and stability in this country of ours, and that things can go back to being normal and how they were. Having said that, things aren't normal for Maliyadeva College. 49 for 7. And Tehan, after picking up 5 wickets, has decided to come round the wicket to the right-hander. Could see him making that effort, bending his back quite a bit. He's pumped up very clearly after picking up that 5-er. And it's good from the captain's part, especially because he's seen how Maliyadeva spinners were doing so well. Despite that, he's continuing with his fast bowlers. Well, you can't ask for anything better. They've got you 7 wickets. You need to continue with them a bit more. Especially they had a break during the tea interval, so 20 minutes, feet up, come back and give me 2-3 overs more, finish it off. You can't ask anything more from an opening bowler. Bowling 6 overs, taking 5 wickets. Here's a question for you, Michael. Being a coach yourself, let me pick your brain there. Let's say you're coaching Maliyadeva, they come back into the hut, 48 for 7. You know your bowlers have done well in the morning, but your batters have let you down. What are you saying to your team in that tea break? What kind of words are you sharing with them? Are you going to be positive and say, look guys, we still have the game in our hands, it's not too late? Or are you going to bring out the hairdryer and give them one of those harsh treatments? How do you approach that kind of a situation? Well, basically what has happened and you just can't reverse that with whatever you do or say, right? So you just look at the next few guys who are going to bat in. Obviously the first target is that 27 runs, so that you know you're not going to bat again. It's a lot of pressure, right? Irrespective of whether Anand is going to put you in or not. So you just need to get that away. Yeah, end of the 13th over. We'll come back to that. 49 for 7. In fact, it's not the end of the over. Apologies there. Got a little confusing the umpire move. I thought he called the end of the over. So you were saying, sorry. Yeah, the main thing is just concentrate on what we can do going forward. So forget what has happened
make sure that we just see these two fast bowlers off, because they're not going to be bowling right along, and then see how the spinners come on. And there are a lot of gaps in the field, so easy is just to rotate the strike. Whatever balls you need to leave, some balls just leave it, don't worry, this is not a one day tournament. I would, that is what I would just tell them. Give them some confidence, right? Just tell them what needs to be done. If you look around the field, a lot of fellows behind the wicket. Yeah, so just place it, keep rotating. It's not easy for the batsman, for the bowler to keep bowling two different batsmen always. It's back over the wicket now. The last ball of the over. Ooh, that's a good ball. We're not seeing much movement, but what Tehan has done well so far. He's stuck on that fourth stump line and not allowed the batsman any room, despite being so many gaps in the field. 4 slips fielders behind. 13 overs completed now. 49 for 7. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. The Ananda College spinners might have been licking their lips when their batters were batting, seeing how the Maliyadeva spinners were picking up wickets. But it's the fast bowlers of Ananda who've done all the damage. Haven't left much for their spinners to do, and we are yet to even see any of the spinners of Ananda College. Well, I think we should see them in a couple of overs. So it's the 14th over now. Will be tiring a bit. Maybe another over or two for the fast bowlers. If nothing happens, definitely they'll look at spin. You need to keep your fast bowlers fresh for the next day as well. Now they've got 3 left-arm spinners in their ranks. Shakti Udara, Ayesh Shashimal and Isuru Ayesh. All 3 of them left-arm orthodox spinners. Oh, that's taken the pad, or maybe the pad, but luckily the keeper does get a hand to it and it doesn't go away to the boundary. It's just a leg by probably. They didn't run, is it? It doesn't look like they've run. No, yes. So it's still score remains on 49. Then good pick up there by the fielder at leg slip. This leg slip has been there throughout, hasn't it? It's something you don't see very regularly at the school level of cricket at least. But I think what these two fast bowlers are trying is that they're trying to get the batsman to just get some bat onto his hip area, keep pushing the ball, get it to bounce a bit at that level. But so far it's been quite comparable. They're not getting the kind of rise and carry that they want to get out of this track. I think it's better off trying to get them to drive, because most of the batsmen are driving the balls to pitch up to them and taking the edge to the slip, because you have 3-4 slips waiting for that edge. No point in bowling too short if you're not going to really get at the batsman. You need to put him in that uncomfortable place. Just the helmet, targeting the shoulder and the head. I think the reluctance to bowl that full length, Michael, is maybe because they've not seen any movement or swing from the time they've come back for the 3rd session. That's the kind of length they're looking for. That's where they want the batsman to get cramped up, maybe get a glove or a bit of shoulder edge of the bat. That's why those 3 slip fielders and the leg slip are waiting there. You'll have to do that more consistently though. And even with that, you could create a bluff if you want to, bowl a couple of bounces and then go in for that killer Yorker, completely surprise the batter. So few tricks, bit of a cat and mouse game going around here between the bowler and the batter. It's what you like to see, don't you, in cricket? Exactly. You need to be smart. You need to outthink the batsman most of the time if you need to get those wickets. They're not going to just give you free wickets. And this time he does get some bat to it, but a bit more controlled. He evades that field at leg slip to his right. That was in there. Yes. Could have been a catch. Away from him.
We might see one more over from Tehan, and then, as you said, Michael, I'm sure the spinners will come into play, because Ananda College will want to get back to bat as soon as possible, try and get as many overs to bat, and that is if they get them all out before 75. Otherwise, they cannot enforce, they cannot choose what they want to do. The bouncer, and in fact, the umpire calls it a wide this time. Yes, it was down the leg side as well, and it was above the shoulder. Umpire gives the first short ball warning to the bowler. Nithma using up all his energy, really bending his back there. Proper effort delivery, that one. I think the batsman, to all batsman's credit, he read it. Hadn't any problem just going under it. With 6 no balls, it's a rare sight in the first 14 overs itself. It's quite a bit. Again down the leg side. He seems to have got the length right on that back of a length, the rising delivery. It's just that line that he doesn't seem to have, he seems to be struggling with. 14 overs are completed. It's 51 for 7. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මෝරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය கிழக்கு மாகாணம் Sugadadasa Indoor Stadium is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නුවරඑළිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Tehan will continue looking to add to his tally of 5 wickets. Let's see if they will continue with the same old strategy, with the strategy they've been trying to use to try and bounce out the batter. Or is there a change of plans? Let's find out. Tehan runs in. Lots of noise there, a lot of noise there by the fielders. You can see that little stare from the bowler. They are trying to outplay the batter, not just with the bowling, but also with some sledging, which is a word I don't like to use much, but you can see a bit of it out there. Yeah, that's when you have 5 wickets to your name, you can manage to do that. And I would like to see him coming over the wicket to the left hand. That, especially that delivery that he bowled. Just take it away from him. So he'll have to play it, because now he can see it. And he has the option to leave it as well. Don't understand what he's trying to do, going round the wicket to the left hander. You see? Because I don't see anyone on the leg, so if he's going to bowl at his body and try to defend, it's not working. Might as well come over the wicket, pitch it on middle and off, and hope that it moves towards the slip. Early days in their lives of cricket, these kids putting in their drills before they start the practice sessions. These are memories that they'll live with for a long time as they grow up to become professional cricketers. Some of them will be doing the service for their school. Absolutely. Always an honor, isn't it, to be able to represent your alma mater, take it with you to your grave until you are old. Yes, I'm a little bit fuller. Yes, that angle that you're talking about, Michael, that it's coming around the wicket, I think what he's trying to, because he seems to be getting some shape away from the left-hander when he's coming around, what he's trying to do is get the batsman to play at it on that off-stump line. That's why those 4 slips have been placed. I have a feeling he's trying to get that edge. But you're right, if he has to, if he maybe comes full over the wicket, maybe there's a better chance for him to get the batsman to play at it. Yeah, because if he comes over the wicket and tries to pitch it on the middle and off, he might get the batsman even playing across the line. And the LBW also comes into play, but I don't think he's going to get LBW from this line. It's going to be very hard for him to pitch it in line with the stumps and make it go in line with the stumps, because with his action round the wicket and his arm coming that way, it's obviously going towards second, third slip. So there's no way that he can be given out LBW even if he's wrapped on the pads. Definitely sure he's going to pitch it outside leg 90% of the time. And just like you pointed out earlier, even if he has to put some bat onto it, he doesn't have to worry because there's no catcher on the leg side.
And if it is going away from him, he has all the liberty to leave it all day, because 51 for 7, I don't think his coach expects him to make too many runs. He just wants them to survive out there. Oh, that's what he's been looking at. That's what he's been looking for, Tehan. He wants the batter to poke his bat at it. He's been wanting him to do that, but this time the batsman is lucky. Doesn't pick up anything. With that angle, Samir, it's hard for the batsman to get a nick on that. But if he does that coming over the wicket, definitely he has to play at it, because he knows he has to play at it. The question is, Michael, though, I don't think he's confident that he's going to get that away movement for the right-hander if he comes over. But that's probably what's stopping him from doing it. Most of his wickets he bowled, even to the right-hander. He came over, he got one guy bowled through his gate with that same delivery. But these are schoolboys. I think this is where your coaches come in and send that little message saying, try coming over the wicket. Now this is what I would like to see him doing. Pitch it a little more in, and if you don't get movement, that's fine. After 15 overs, 51 for 7. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. This is a good bowling display here by Ananda College, restricting Maliyadeva College to 51 for 7 in 15 overs. Run scoring suddenly has become extremely difficult here. Nethma continues. Another one down the leg side. So he's struggled to find his line from the time this third session has started. His partner Tehan a bit more accurate, but Nethma has been struggling to find his line. Well, he can get away with it now because 7 wickets down. Maliyadeva batsmen are on the defensive. Because those are free runs. So we see the coach. I'm sure that's the advice he's giving him. Michael, I think the coach has heard you, and now he wants to go talk to his bowlers. Again, down the leg side. So I'm sure if this ploy is working too well for Nethma, maybe it's time to start thinking differently. Because he seems to be struggling to get the line right when he's trying to get that bounce going. Doesn't seem to be getting the carry that he wants out of this wicket. Well, normally a batsman is very strong on their legs. So if he just, any bat on it, horizontal bat to it, right? I'm sure he's going to get some runs. But just that at the moment, they've been asked to just hang in there. And Nethma is not also putting a lot of pressure on them. There you go. You see what I said? That's all you need to do. And then he's going to be able to change his line after that. So if you give away a free one like that, it releases the pressure from the batter, doesn't it? For all the hard work the other bowler does to put them into that pressure, and then you suddenly give away one like that. The field at fine leg there. It's Imran Sehan himself who does the cutting off. It's very hard to get a wicket from that position, Samir, unless the batsman has a top edge or a miss hit. Because if he just hits it down, he's definitely going to end up getting runs. And then the confidence of the batsman is also going to be sky high. That's Fuller. He's just guided that down to the third man region, which might run away for a boundary. Yes, it does. So good batting there. Didn't try to hit it too hard. He made sure he got some bat onto it, and he angled the bat to perfection in that gap between the slip fielders and gully, and that raced away to the boundary. So all that pressure built in the last couple of overs, Michael, has suddenly been released with that couple and now this boundary. I think with that couple, he had to change his line because he knew he was going to go for runs. And then the focus was gone. Interesting to see what he's going to do next. You can't wrong them for the plan they had, but generally, if you know that it's not working for a couple of overs, that bouncing line isn't working, maybe it was time to change it up. But now that they've gone for those runs, perhaps plan B might come into place, and let's find out what that is. A foolish delivery, maybe? No, he seems to be happy with the bounce, and that's been pulled away. Is there a fielder there? No, there isn't. So another boundary now, back-to-back boundaries for Charuka. Releases a lot of pressure from him.
They've been stuck on 51 for a while now. And that couple and 2 boundaries now suddenly giving some breathing space to Maliyadeva College. This idea of bowling bounces and short not working very well for Ananda College right now. So we can definitely say we are going to see a bowling change from this end. But more from Tayan from the other. Maybe look at a spinner. Just can't take your foot off the gas whether you're 7 down or 8 down or 4 down. You know, you just keep going. Much better there. To end an expensive over, Maliyadeva College 61 for 7. Well, if you're sitting at home on a Saturday evening, not going out there or not in a petrol queue or anywhere else, there's no better way to spend your time than enjoy this coverage that we're bringing you between Ananda College versus Maliyadeva College. If you're an old boy of the school, or if you are connected to it in any way, or if you just enjoy cricket in your leisure time, do tune in and watch this interesting encounter that's going on. Samir, I'd like to correct you there. Even sitting in a petrol queue, it's boring out there. So you might as well just tune in and log in from your phone and maybe just watch some cricket. You're right. Dialogue View to the rescue. Yes, if you have Dialogue View, if you're sitting in a petrol queue somewhere, don't worry, we've got you covered with this live and exclusive coverage of Ananda College versus Maliyadeva College. Michael Adams, you give good ideas. What do you generally do in a petrol queue anyway? Well, I was there yesterday for 4 hours. Unfortunately, there was no match yesterday to tune on. Just logged into Facebook and, about a little bit of cricket info. Yeah, the days of queues, isn't it? 3.5 hours for me, so you beat me there, 4 hours. Tehan, 5 for 24. Oh, that's the line. That is the line that Michael has been talking about all this while. Look at that stare. He's almost running towards the batter, Tehan. That is uncalled for. You bowl a good ball, just turn back and go and bowl it because you have not done anything to him. You just beaten him. I think the umpires need to have a small word with the bowlers before it gets out of hand. So easily could have left that delivery. It's good to have a bit of aggression as a bowler, but yes, sometimes a little too much is never a good thing. You do your thing, you walk back, and you repeat it. Yeah, sometimes it's good to give a batsman a bit of a stare, but it ends there. You don't have to walk to the batsman or say anything to him because as much as you are bowling for your team, the batter is batting for his team. Tayan is back. This time again, go back to that short delivery. Applauding the batsman. It's a sarcastic applaud, Michael, I'm sure. But yeah, you're right. It's not nice to see this. As much as some might defend that behavior, saying that's how fast bowlers are and they need to be naturally aggressive, it can be demeaning and insulting to a batter sometimes because he's trying his best for his team. No, this is the time, Samir. You, as the umpire, you have a general, just a small word, Senputa, just keep it, Absolutely. Don't push it too far. Nicely behind it again. Tehan seems to be adamant on that line, on that back of a length, short delivery. So far, these two batters have done decently to ward off that challenge. I think it's time to rethink. Maybe Nethma Karunaratne, the captain, needs to wear that thinking cap again and come up with a better idea. Because clearly, this strategy of trying to bounce out the batters hasn't helped so far. 21 this partnership from 48 balls. They've so far done well to mitigate the damage, but there's still a long way to go. This will be interesting. Over the wicket again. Too short. Needs to get that batsman on the front foot. Maybe tiring a bit. You think, Samir? Is not running in like we saw him 3 overs ago. Yes, you're right, and there seem to be signs of fatigue, and you can understand that because we've been talking about the humidity these days. And it's only fair that he's given a break now, almost his 9th over with a 20-minute tea break in between. He's got his 5 wickets.
Maybe perhaps it's time to try out a spinner. Yeah, that's much better. Make him play. Make him play. I'm sure the spinner is going to come from the other end. That's the end of another over. 61 for 7. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. සුබ සන්ධ්‍යාවක් ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි කොළඹ ආනන්ද විද්‍යාලය සහ කුරුණෑගල මලියදේව විද්‍යාලය අතර පැවැත්වෙන දෙදින සාම්ප්‍රදායික ක්‍රිකට් තරගයේ පළමු දිනේ සජීව විකාශය සමගයි ඔබ the papare.com සමගින් ආනන්ද මාවතේ සිට සජීවීව එක්කාසු වෙන්නේ ලකුණු 61යි කඩලු 7යි මලියදේව පිළිතුරු පළවෙනිම අද දිනේදී ආනන්ද විද්‍යාලයේ නායක නෙත්ම කරුණාරත්න කාසියවාසිය ජයග්‍රහණය කරමින් පළමුව පන්දුවට පහර දීම සඳහා තීරණය කළා. එහිදී ඔවුන් ලකුණු 175ක් ලබා ගත්තා. හංසජ ජයසිංහ අර්ධ ශතකයක් ලබාගෙන දස්කම් අතරට පැමිණියා. ඊට අමතරව නුෂාල් ධර්මරත්න ඒ වගේම නායක නෙත්ම කරුණාරත්න ලකුණු 40කට වඩා වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගන්නට සමත් වුණා. නවක පන්දුවන්න ශක්ති උදාර වමතින් දඟ පන්දුවන්න ක්‍රීඩකයා දැන් ඉතාමත් හොඳ අවබෝධයක් ඒ වගේම හොඳ සංයමයකින් යුතුව මේ චාරුක සහ චමත් අටවන කඳුල්ල සඳහා සම්බන්ධතාවයක් ගොඩනංවමින් සිටිනවා. මේ ශක්තිකයේ දත්තයන් ඉනිම 5යි ලකුණු 305කට කඩලු 12යි. එවර කඩුල්ල අහිමිව යනවා. ඒ අනුව චමත් ගේ කඩුල්ල මලියදේවට විද්‍යාලයට අහිම යනවා. ඒත් සමගින් අටවන කඩුල්ලේ සම්බන්ධතාවය තීරණාත්මක සම්බන්ධතාවය බිඳ ගන්නට සමත් වුණා. යනුව ශක්ති උදාර ගේ කැඳවීම සාර්ථක කරගන්නට ආනන්ද විද්‍යාලය සමත් වුණා. ලක්ෂිත කුලරත්න තමයි ඒ උඩ පන්දුව රැකගත්තේ. යනුව මලියදේවේ අටවන කඩුල්ල පිටියේ නිවතට ශමත් හෙට්ටිආරච්චි ලකුණු 5යි. මලියදේවය ලකුණු 62යි කඩලු 8යි. මලියදේවේ නවක පිතිකරුවා වමත් පිතිකරුවා හසිඳු රුවන්පුර ඉනිම 3යි ලකුණු 6යි හොඳම ඉනිම ලකුණු 4යි නොදෙවි. මේ වයස අවුරුදු 19ක ක්‍රීඩකෙක්. සුබ සන්ධ්‍යාවක් කමිල. සුබ සන්ධ්‍යාවක් සශින්. මං හිතන්නේ ආනන්ද විද්‍යාලය කණ්ඩායම තරගයේ ඉතා කදිම ප්‍රවිෂ්ටයක් ලබා ගත්තා. ඔවුන්ගේ ඉනිම ලකුණු 175කට මලියදේව කණ්ඩායම සීමා කළත් දැන් ඔවුන් තරගයේ සම්පූර්ණයෙන්ම තමන්ගේ පැත්තට නතු කරගෙන තිබෙන්නේ. ලකුණු 62යි දැන් කඩලු 8කට. ඔව් ශක්ති උදාර යම් විරාමයකට අනතුරුව කැඳවුම් ලැබුවා පළමු පන්දුවාරය ක්‍රියාත්මක කිරීම සඳහා. ඒ කැඳවුම සඳහා සාර්ථක ආරම්භයක් ලබා ගැනීමට ශක්ති සමත් වුණා. කඩුල්ලක් දවාගෙන තවත් ලකුණු හරියටම 75යි. ඒ කියන්නේ තව ලකුණු හරියට බැලුවම 8යි ලකුණු 13කට මේ පිටින් දවාලුවොත් මලියදේව කණ්ඩායම ඔවුන්ට ආරාධනා කිරීමේ හැකියාවක් තිබෙනවා නැවත වරක් පිට පන්දුර පහර දෙන්නට. මේ අවසන් කඩුල්ලේ දැවියම ලක්ෂිත කුලරත්න තමත් පහසුවෙන් ඒ උඩ පන්දුව රැක ගන්නවා. ඒ අවස්ථාවේදී ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක් පවා රඳවා තිබුණා ශක්ති. එවර ඉදිරියට පැන ඔන් ඩ්‍රයිව් ස්ට්‍රේට් ඔන් ඩ්‍රයිව් පහර ලකුණු 6ක් චාරුකගෙන් තමත් හොඳ කල්යල් මැනීමක් හොඳ ස්ථානගත කිරීමක්. ඊටම හොඳ අභියෝගයේ බාර ගැනීමක්. පියවර දෙකක් ඉදිරියට පණමින් තමයි ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර එල්ල කරන්නේ. මේ තමයි අප දුටුවේ නැත්තේ මලියදේව පිතිකරුවන්ගෙන්. පෙරපාදෙට ඉතා හොඳින් පැමිණෙනවා. හරියටම පිත්තේ මුහුණත එල්ල කරනවා ලෝන් ඕන් කලාපයේ දෙසට මුහුණත.
හරියටම 6-5ක් ලෙසින් ලෝන් කලාපයට ඉහෙළි. චාරුක හේරත් මේ වන විට ඔවුන්ගේ පළවෙනි මේ වැඩිම ලකුණු ලාභියා බවට පත් වී තිබෙනවා. පන්දු 24යි ලකුණු 22යි 6 පහරක් සහ ලකුණු 6 පහරක් සහ 4 පහර දෙකක් සමග ඒ ලවුනේ ඔවුන්ගේ ඉනිමේ එකම සහ පළමු 6 පහර. ඒ වගේම සචින් දගපන්දු යවන්නන් මේ තනතිරුවේ පන්දු යවන විට මන් දුටුවා ආනන්ද විද්‍යාලය සහ මලියදේව දගපන්දු යවන්නන් බොහොම හිමින් සීරුවේ පන්දු දාගැවෙන උත්සාහ දරන හැම අවස්ථාවකම ඔවුන්ට ප්‍රතිඵල ලැබුණා. වේගෙන් පන්දු යවීමට වඩා සෙමින් පන්දු යවීම වඩා වැදගත් වෙනවා. වර ස්වීප් කිරීමකට උත්සාහ කරන්නේ නමුත් පන්දුව ඔහුගේ පිත්තේ ඉහළ ධාරයේ වැදී පන්දු රකින්නා වෙත යනවා. ටෙහාන් පෙරේරා පන්දුව පහසුවෙන්ම රැක ගන්නවා. ඒ අනුව චාරුකගේ ඉනිම මෙතැන් සිට නිමාවට පත් වෙනවා. ලකුණු 22කට මලියදේවී නවවන කඩුල්ල ලෙස තමයි ඔහු දෙවියන්. ඉතාමත් දුර්වල පහරක්. එයත් ඊටම හොඳින් පන්දුව හිමින් සීරුවේ තමයි පන්දුව දගකවන්නේ. ඔහු පන්දුව වැටෙන්නට දී තමයි මේ ස්විප් පහර එල්ල කරන්නේ. නමුත් පන්දුව ඉහළ තිබුණේ කල් වේලා තිබුණා පන්දු රකින්නාට පන්දු යටට පැමිණ උඩ පන්දුවක්සේ රැක ගන්නට. ඒ අනුව නමෝන කඩුල්ලයි අහිමිවන්නේ මලියදේව කණ්ඩායමට. චාරුක හේරත් මෙතෙක් වෙලා ඉතින් හොඳින් පන්දුර පහර දුන් පිතිකරුවා ලකුණු 22කට දැවියන්නේ ශක්තිගේ පන්දුවක් හමුව. දැන් මලියදේවේ ලකුණු 69 කඩු 9යි තවමත් පන්දු වාර 18ක් පමණයි ක්‍රියාත්මක කර තිබෙන්නේ. ඒ අනුව බලන විට සෑම පන්දු වාර දෙකකට වරක් මලියදේවේ එක් කඩුල්ලක් බිඳ වැටී තිබෙනවා. දැන් සකිදු විජයරත්න අද දිනේදී පන්දු යැවීමෙන් කැපී පෙනෙන දස්කම් දැක්වූ වමත් දඟ පන්දු යවන්න දැන් පිතිකරුවෙක් ලෙස පන්දුවට පහර දීම සඳහා පිටියට අවතීර්ණ වී තිබෙනවා. කෙසේවත් සකිදු බලාපොරොත්තු නොවන්නට ඇති අද දිනේදී පන්දුවට පහර දෙන්නට පැමිණීම ඔහු කඩලු 5ක් ලබාගෙන මලියදේව කණ්ඩායම දුදෑසන තමන්ගේ ජයග්‍රහණය සඳහා මේ ගමන ඔහු විවර කර දුන්නා. නමුත් ඔහු කෙසේවත් සිතුවේ නෑ අද දිනේදී පන්දුවට පහර දීමට ඔහුට අවස්ථාව ලැබෙයි කියලා. ඒ තමයි ක්‍රිකට්. පැහැදිලිවම කමිල විශේෂයෙන් මේ පන්දු පහර ගැන මොකද හිතෙන්නේ? ඔහුගේ හිස තරමක් පහත තමයි තිබෙන. ඔහු නිසියාකාරව පන්දුව එන ගමන් මාර්ගයට අවතීර්ණ වුණේ නැහැ. ඒ වගේම සාමාන්‍ය තාක්ෂණය සහ මෙහි බොහෝ විට කියන්නේ පායින නිවත පන්දුව පතිතන විට තමයි මේ ස්විප් පහර එල්ල කරන්නේ කියලා. ඔහු පිටේ ඉන්නේ පන්දුවට තමයි ඔහු තමන්ගේ පාදේ නවමින් ස්විප් පහර එල්ල කරන්නේ. දගකැවෙන පන්දුව යම් ඉපිලුමක් සහිතව තමයි පිත්තේ ඉහළ වදින්නේ. ඒ නිසාවෙන් තමයි පන්දුව ඉහළට ගියේ. සැබවින්ම ඔහු ඒ අවස්ථාවේදී පන්දුවේ ගමන් මාර්ගය හරහා ගොස් එයට ප්‍රතිවිරුද්ධව පන්දුව යොමු කිරීමට තමයි උත්සාහ කරේ. හතරේ සීමාව කරා එවර පන්දුව තල්ලු කර හරිනවා තර්ඩ් මෑන් කලාපයට ලකුණු 4ක් පහසුවෙන්ම සකිදුට. ඉඩකඩ ලබා ගත්තා. ඉතා හොඳින් එවර දෝලණය වෙන පන්දුවට පසු පාදයට ගමන් කරමින් පිතේ මුහුණට හරවනවා. බැක්වර්ඩ් පොයින්ට් කලාපයේ දෙසට ලකුණු 4ක් ඉතා හොඳ ලකුණු 4ක් සකිදුගෙන්. දැන් තවත් ලකුණු 2ක් පමණයි පසුපසින් සිටින්නේ ඔවුන්ගේ ෆලෝන් එක බේරා ගැනීම සඳහා. ලකුණු 73යි දැන් මලියදේවේ. සකිදු ඔහු මුහුණ දුන් පළමු පන්දුවෙන්ම විශ්වාසයෙන් ලකුණු 4ක් ලබා ගත්තා. දැන් මේ ඔහු පන්දුවට පහර දෙමින් සිටින්නේ ආනන්දයේ ප්‍රධානතම සහ තර්ජනාත්මක පන්දු යවන්නන්ට එරෙහිව ටෙහාන් පෙරේරා කඩලු 5ක් දබා ගත්තාද. ඔහු තරමක් මහන්සි වී තිබෙන දිනේදී මේ ඔහු එක දිගට පන්දු යවන්නේ තේපානෙන් පසුවත් දැන් මේ දහවන පන්දු වාරය ක්‍රියාත්මක කරන්නේ. අද දිනේදී කඩලු 5 අවස්ථාවන් දෙකක් වාර්තා වුණා. මේ දැන් පිතිකරණ නිරත වෙන්නේ එක් කඩලු 5 අවස්ථාවක් සාර්ථක කරගත් ක්‍රීඩකේ පන්දු යවන්නේ අනෙක් අන්තේ ටෙහාන් පෙරේරා ඔහුත් කඩලු 5ක්. ඒ බැල්ම ශරීර භාෂණය අනුව නම් යම් තර්ජනාත්මක බැලීමක් මේ ක්‍රිකට් ක්‍රීඩාවේ සාමාන්‍යයෙන් වේග පන්දු යවන විසින් සිදු කරන දෙයක්. ඔවුන් සැහැණ දුරක් දිව ඇවිත් ඉතා හොඳ පන්දුවක් යැවීමෙන් පසුව පිතිකරු දෙස තරමක් මේ ආකාරයෙන් බලනවා. ඒ තරමක තැතිගැන්මක් පිතිකරුට ඔහුව තරමක ඊළඟ පන්දුවේදී දිගඩියාවල් ලක් කරන අවස්ථාව බව තමයි පේන්නට තිබෙන්නේ. පැහැදිලිම දැන් ටෙහාන් පෙරේරා අද දිනේදී සාර්ථකව පන්දු යවන්න ලෙස තමයි මේ පන්දු වාරය ක්‍රියාත්මක කරන්නේ. ස්ලිප් ක්‍රීඩකයන් තිදෙනෙක් රඳවාගෙන මේ පන්දුවේම සිදු කරන්නේ. ඉතාමත් හොඳ ඉපලුමක් ලබා ගත්තා ඔහු මේ පන්දුවේදී. තවත් ලකුණු 102ක් පසුපසින් පළමු ඉනිමට වඩා මලියදේව කණ්ඩායම
තවත් ලකුණු දෙකක් ලබා ගත්තොත් ලකුණු තුනක් ලබා ගන්නට අවශ්‍යයි. ලකුණු 100ක් තිබුණොත් පිට පිට දෙවන වර පන්දුර පහර දීමේ අවස්ථාව සැලසීමේ හැකියාව තිබෙනවා ආනන්ද විද්‍යාල කණ්ඩායමට. මලියදේවී ලකුණු සටහන අරගෙන බැලුවම ලකුණු 14 තමයි ආරම්භක පිතිකරුවා ලබා ගත්තේ. ඉන් අනතුරුව චාරුක හේරත් ලකුණු 14 අභිභාව ගොස් ලකුණු 22ක් ලබාගෙන මලියදේව පළවෙනි මේ දැනට වැඩිම ලකුණු ලාභියා බවට පත් වුණා. ඒ හැරෙන්නට ලකුණු 10 සීමාව අභිභාව යන්නට එකදු හෝ මලියදේව පිතිකරුවෙක් සමත් වුණේ නැහැ. දැන් හොඳින් පන්දු ස්ථානගත කරනවා සකුණ සංකීදු. ඔහුගේ පස්වන ලකුණ කව සහ එක්ස්ට්‍රා කව කලාපය අතරටයි පන්දු ස්ථානගත කරේ. දැන් 74යි ලකුණු සංඛ්‍යාව. තවත් එක් ලකුණක් ලබා ගැනීමට අවශ්‍යයි ඔවුන්ගේ පිට දෙවනුව පන්දුවට පහර දීමේ අවස්ථාව වළක්වා ගැනීම සඳහා. දැන් හසිදුර තමයි මේ වගකීම තීරණාත්මක ලකුණු ලබා ගැනීමේ අවස්ථාව ලැබී තිබෙන්නේ. ඉතම හොඳින් ටිහාන් පන්දු යවනවා. ඔහුගේ මේ 10 වන පන්දු වාරයේ ලකුණු 29කට කඩලු 5ක්. මේ සාම්ප්‍රදායික තරගයක වුණ කණ්ඩායම් දෙක දෙපිළ මුණ ගැස්සෙනවා සෑම වර්ෂයකම. ඉතින් මෙවැනි කඩලු 5ක් ලබා ගැනීම සෑහෙන ඔහුගේ ජීවිතේ ස්මරණය කරන්න පුළුවන් අවස්ථාවක්. ඔව් ඒ වගේම කමිල පළමු දිනේම කඩලු පහේ අවස්ථාවන් දෙකක් අපිට අද දිනේදී දැක බලා ගන්නට අවස්ථාව ලැබීමත් විශේෂයි. අද දිනේදී මේ දක්වා කඩලු 19ක් බිඳ වැටී තිබෙනවා මේ තරඟේ. හුදෑසන මයිකල් පැවසූ පරිදි ඉතා හොඳ තනතිරුවක්. නමුත් මාදුටුවේ තනතිරුවේ ප්‍රශ්නයක් නොවේ. පිතිකරුවන් පන්දුර පහර දීමේ දැක්වූ දුර්වලතා නිවැරදි පන්දු කළමනාකරණය නොකර ගැනීම තමයි ඔවුන්ගේ දැවියාම් වලට මූලික වුණේ. ඒ නිසාවෙන් හොඳ තනතිරුවක් ලකුණු ලබා ගැනීමේ හැකියාවක් තිබෙන තනතිරුවක්. නමුත් පිතිකරුවන්ගේ යම් තාක්ෂණික දුර්වලතා නිසාවෙන් තමයි බොහෝ කඩලු දැවි ගියේ. පැහැදිලිවම කමිල විශේෂයෙන් මේ කඩලු දැවී ගිය කඩලු 19 ඇතුලේ එක් දුවද්දි දැවී යාමක් තිබෙනවා. ඒ හැරෙන්නට හොඳ පන්දු ක්‍රියාත්මක වුණේ පන්දු 4ක් 5ක් පමණ තමයි ඒ හැරෙන්නට අනෙක් සියලු දැවී යාම් පිතිකරුවන්ගේ දුර්වලතා නිසා තමයි අද දිනේදී සිදු වුණේ. පන්දු වර 19ක් අවසන් ලකුණු 74යි කඩලු 9යි මලියදේව පළවෙනිම. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ලකුණු 74යි කඩලු 9යි මලියදේව පළමුවෙනිම. මේ ඔවුන් පිළිතුරු සපයමින් සිටින්නේ ආනන්ද විද්‍යාලය ලබාගත් ලකුණු 175ට පිළිතුරු ලෙසයි. සකිඳු විජයරත්න ලකුණු 5යි හසිඳු ලකුණයි තවමත්. තවත් එක ලකුණක් ලබා ගැනීමට අවශ්‍යයි ඔවුන්ගේ ෆලෝවන් එක නැත්නම් පිට දෙවරක් පන්දුවට පහර දීමේ අවස්ථාව වළක්වා ගැනීම සඳහා. ශක්ති ආනන්ද මාවතේ අන්තයේ සිට තමයි මේ පන්දු වාරය ක්‍රියාත්මක කරන්නේ. එහිදී සචින් තවත් ලකුණු දෙකක් ලබාගත යුතුයි. ඒ තමයි නීතිය. ලකුණු 100ක් තිබුණොත් අවස්ථාව තිබෙනවා නැවත වරක් පන්දුවට පහර දීමට අවස්ථාව සලසා දීමට. ඒ නිසාවෙන් 76ක් ලබාගත හොත් තමයි එම අවස්ථාවෙන් ගැලවෙන්නේ. ඒ අනුව තවත් ලකුණු දෙකක් ලබා ගැනීමට අවශ්‍යයි මලියදේව විද්‍යාලයේ. ඒ ලකුණු දෙක ලබා ගැනීමට පෙර හොඳ ආක්‍රමණශීලී පිටියේ පන්දු රකින්න ස්ථානගත කර තිබෙනවා ආනන්ද විද්‍යාල නායක නේත්ම කරුණාරත්න. දැන් මෙවැනි අවස්ථාවලදී ඒ වගේම මේ ක්‍රීඩාගාරයේ සිටින පුහුණුකරුවන් ඔවුන්ගේ කණ්ඩායම් කළමනාකාරීත්වය ඒ වගේම නායකයා මෙවැනි දෙයකදී කල්පනා කරනවා අනිවාර්යෙන් මේ ලකුණු දෙකට මත්තෙන් මලියදේව කණ්ඩායම ලබා ගත්තොත් කුමක්ද කරන්නේ? දෙවන වර පන්දුර පහර දීම අවස්ථාව සලසා දෙනවා නැත්නම් ඔවුන්ගේ ඉනිම ක්‍රියාත්මක කරනවා. මොකද හතරවෙනි ඉනිම මෙහි පන්දුර පහර දීම ඒතරම් ලේසි පාසු වන්නේ නැහැ. පැහැදිලිව කමිල මොකද ඒ ගැනත් ඔවුන් අවධානයට යොමු කරන්න ඕන කාරණයක් සිව්වන ඉනිමේ තනතිරුවේ හැසිරීම ඔවුන්ගේ ඉනිම සඳහා විශාල බලපෑමක් එල්ල කරන බවට කිසිම සැකයක් නැහැ. සචින් දැන් මේ වගේම දගපන්දු යවන්නේ පන්දු යවනවා. සිලි පොයින්ට් ක්‍රීඩකයන් දෙදෙනෙක් ඒ වගේම ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් රඳවා තිබෙනවා. සෑහෙන පීඩනයක් පන්දුට පහර දෙන පිතිකරුට. එවර තරමක් ගුණට මුසු කරන පන්දුවට පන්දුවේ ස්ථානගත කිරීම සාර්ථකයි. පන්දු පහර සකිඳුගේ. ඒ අනුව මලියදේව විද්‍යාලය පිට දෙවරක් පන්දුවට පහර දීමේ අවස්ථාවෙන් මේ අවස්ථාවේදී බේරෙනවා. ලකුණු 78යි දැන් නොවුන්.
ශක්තියවර පන්දුව පතිත කර ආකාරය තරම් නිවැරදි නෑ. ඒ වගේ පන්දු රැකීමේත් යම් දුර්වලතාවයක් නිසාවෙන් තමයි ලකුණු 4 ලැබුණේ. සකිදු කෙසේ හෝ මේ තරගී ඔහුගේ පන්දුර පහර දීමේ වගකීමත් ඉටු කරමින් දැන් පිට දෙවනවට පන්දුර පහර දීමේ අවස්ථාවෙන් ඔවුන් ගැලවෙනවා. පුලිදු කිරියල්ල මිඩෝන් කලාපේ පන්දු රැකීමේ කාර්යය නිරත වුණේ. ඔහුට රැක ගැනීමට අවස්ථාවක් තිබුණා. නමුත් ඒවර ඔහුට සාර්ථක වීමට හැකියාවක් ලැබුණේ නැහැ. දී අවසරයෙන් සකිදු ඔහුගේ දෙවන හතරේ පහර සාර්ථක කරගත්තා. ඒවර නම් කිසිම සමාවක් නැහැ. ඒ අනුව මලියදේව පළවෙනිම ලකුණු 78කට සීමා කරනවා. කෙසේ නමුත් ආනන්දයට නැවත වතාවක් ප්‍රතිකාරණය නිරත වීමට සිදු වෙනවා. සචින් මා පෙර පැවසූ පරිදි පෙර පන්දුව සෑහෙන වේගයෙන් නොමුකුරේ දග පන්දුව යවන්න පාදයේ වෙතට. ඒ නිසාවෙන් පහසුවෙන් පන්දුව පහර දුන්නා. මේ පන්දුව සෑහෙන හිමින් පන්දුව ගුණට මුසු කරනවා. ඒ නිසාවෙන් කාලය මැන ගැනීම පිළිබඳව ප්‍රශ්නයක් පිටිකරට එනවා. පෙර පාදයට එනවා පන්දුව හිමින් එන්නේ. නමුත් පිත්තේ වදින්නට මත්තෙන් පාදයේ වදිනවා. පැහැදිලි දැවියාමක් ක්‍රිෂාන්ත රොද්රිගෝ විනිශ්චයකාරතුමා එම පැහැදිලිවම දැවි ක්‍රීඩකයන් නම් කරා. ලකුණු 78කට මලියදේව ඉනිමනිම වෙනවා. සකිදු විජිරත්න ලකුණු 9කට දැවි යනවා. ශක්ති උදාර ඔවුන්ගේ පසුපෙළ කඩලු 3ක් දවා ගන්නවා පන්දු වාර දෙකක් තුල ලකුණු 12කට. ටෙහාන් පෙරේරා අද දිනේදී ආනන්ද විද්‍යාලයේ සාර්ථකම පන්දු යවන්නා බවට පත් වුණා කඩලු 5ක් දවාගෙන. ඉතින් මලියදේව විද්‍යාලය ආනන්දේ ලකුණු 175ට පිළිතුරු ලෙස ලකුණු 78ක් ලබා ගත්තා. පන්දු වාර 20ක් අවසානයේදී ඔවුන්ගේ වැඩිම ලකුණු ලාභියා බවට පත් වුණේ චාරුක හේරත් ලකුණු 22ක් ලබා ගත්තා මේ පළමු ඉනිම වෙනුවෙන්. දැන් ආනන්ද විද්‍යාලය තවත් සුළු මොහොතකින් ඔවුන්ගේ දෙවන ඉනිම දියත් කිරීම සඳහා පිටියට අවතීර්ණ වීමට සූදානම්ෙන් සිටිනවා. ලකුණු 97ක් ඉදිරියෙන් සෑහෙන ලකුණු ප්‍රමාණය දෙසින් බැලුවොත් සෑහෙන ලකුණු ප්‍රමාණයක් ලකුණු 97ක් කියන්නේ. ඒ නිසා වෙන්නේ ආනන්දය දැන් පන්දුවට පහර දෙන පිවිසෙන්නේ සෑහෙන Taman ඉදිරියෙන් මේ තරගයේ පවත්වා ගනිමින් සිටින මොහොතක. ඔව් මේ මලිදේව පළවෙනි මේ ලකුණු දත්තයන් ජයමින් මුතුකුමාරණ ලකුණු 14යි අමේෂ් තෙන්නකෝන් ලකුණු 6යි මතීෂ් වීරසිංහ උන්ගේ නායකයා ලකුණු 7කට දැවී ගියා. රිෂි අධිෂ්ඨාන් සහ පසිදු ලකුණු 4 ලකුණු නොලබාම දැවී ගියා. ඒ හැරෙන්නට කලින්දු ලකුණු නොලබාම දැවී ගියා. ගයන සහ පසිදුරත් ලොකු ලකුණු ප්‍රමාණයක් අතරට එන්නට හැකියාවක් ලැබුණේ නැහැ. චමත් ඒ වගේම සකින්දු හසින්දුට ලොකු ලකුණු ප්‍රමාණයක් වෙත යාමට අවස්ථාව ලැබුණේ නැහැ. චාරුක ඔවුන්ගේ පසුපෙළ ශක්තිමත් කරා ඔවුන්ගේ පළවෙනි මේ වැඩිම ලකුණු ලාභියා බවට පත්වෙමින් ලකුණු 22ක් ලබා ගත්තා. පන්දු 26කදී අතිරේක ලකුණු 8යි මලියදේව පළවෙනිම ලකුණු 78කට සීමා වුණා පන්දු වාර 20ක් අවසානයේ. පන්දු යැවීමේදී විශේෂයෙන් ටෙහාන් අද්දිනේදී තමන් ආනන්ද විද්‍යාල කණ්ඩායම වෙනුවෙන් වගකීම නිසියාකාරව ඉටු කරා නව පන්දුවෙන් පන්දු වාර 10යි ලකුණු 29කට කඩලු 5යි. නෙත්ම කඩලු දෙකක් ලබා ගත්තා ලකුණු 33කට. ඒ වගේම ශක්තිය අවසානයේදී දග පන්දු යවන්නා ලෙසින් පැමිණ පන්දු වාර දෙකක් තුලදී ලකුණු 12කට කඩලු 3ක් ලබා ගත්තා. කඩලු දැවී යාම ලකුණු 34දී කඩලු 3ක් දැවී ගියයි. 4 වන කඩුල්ල 5 වන කඩුල්ල සහ 6 වන කඩුල්ල. ඒ වගේම සම්බන්ධතාව පිළිබඳව කතා කරන්නට යමක් ඉතු කරේ නැහැ ආනන්ද පන්දු යවන්න නොවුන් නිරන්තරයෙන් කඩුළු ලබා ගනිමින් තරගය තමන්ගේ පැත්තේ තබා ගත්ත ආරම්භයේ සිට යනු අතිරේක ලකුණු 8ක් සමග පන්දු වාර 20යි ක්‍රියාත්මක කළේ සචින්. ඒ තමයි වැදගත්ම දේ. ලකුණු 78කදී කණ්ඩායම දවා ගන්න සමත්කම් දැක්වුවා. පන්දු වාර 20 කඩලු 10ක් දවා ගැනීමට සමත් වුණා. දල වශයෙන් පන්දු වාර දෙකක් තුල සෑම පන්දු වාර දෙකක් තුලම ඔවුන් කඩුල්ලක් දවා ගැනීමට සමත් වුණා. මේ මලියදේව පළවෙනි මේ විශේෂ අවස්ථා ඔවුන්ගේ ආරම්භක ප්‍රතිකරුවන් යුගලේ ජයමින් සහ අමේෂ් යම් සාර්ථක ආරම්භක සම්බන්ධතාවයක් අද දිනේදී ගොඩ නැංගුවා. නමුත් ඉන් අනතුරුව වේග පන්දු යවන ඔවුන්ගේ ඉතාමත් හොඳින් ඒ වගේම ටෙහාන් සහ නෙත්ම ඉතාමත් හොඳින් මලියදේව මුල් පෙළ පිතිකරුවන් පාලනයට ලක් කරා. මේ තේපානෙන් අනතුරුව තරගයේ ක්‍රියාත්මක වුණු ආකාරය ශක්ති උදාර ඔවුන්ගේ අවසන් කඩලු 3ම දවා ගැනීමට සමත් වුණා ආනන්ද විද්‍යාලය වෙනුවෙන්. සකිදු විජේරත්න ලකුණු 9කටත් ඒ වගේම ශාරුක හේරත් ලකුණු 22කටත් දවා ගැනීමට ආනන්ද විද්‍යාලයට හැකියාව ලැබුණා. මේ තරගයේ තරග සාරාංශය කාසිවාසී ජයග්‍රහණය කළේ ආනන්ද විද්‍යාලය. ඔවුන් ලකුණු 175ක් ලබා ගත්තා පන්දු වාර 47කුත් පන්දුවක් අවසානයේ. හංසිට ජයසිංහ ලකුණු 55යි. නායක නෙත්ම කරුණරත්න ලකුණු 42යි. නුෂාල් ධර්මරත්න ලකුණු 40ක් ලබා ගත්තා. සකදු විජේරත්න ඔවුන්ගේ වමත් දඟ පන්දු යවන්න ලකුණු 45කට කඩලු 5යි. රිෂි අධිෂ්ඨාන් කඩලු 2යි. ඒ වගේම හසිඳු ලකුණු 44කට එක් කඩුල්ලක් දවා ගත්තා. පිළිතුරු පළවෙනිම මලියදේවයේ ලකුණු 78කට සීමා වුණා පන්දු වාර 20ක් අවසානයේ.
චාරුක ලකුණු 22කට දැවී ගියා. ජයමින් මුතු කුමාරන ලකුණු 14යි. සකිදු විජේරත්න ලකුණු 9යි. පන්දු යැවීමේදී වමත් වේග පන්දු යවන්න අට්ටෙහාන් පෙරේරා ලකුණු 29කට කඩලු 5ක් දවා ගත්තා. නෙත්ම සමරවීර ලකුණු 33කට කඩලු 2යි. ශක්ති උදාර ලකුණු 12කට කඩලු 3යි. මලියදේව විද්‍යාලය තවත් ලකුණු 97ක් නැත්නම් ආනන්ද විද්‍යාලය ලකුණු 97ක් ඉදිරියෙන් ඉඳන් තමයි දැන් ඔවුන්ගේ දෙවන ඉනිම දියත් කිරීම සඳහා පිටියට අවතීර්ණ වීමට සූදානමින් ඉන්නේ. එනිසාවෙන් තවත් මිනිත්තු කිහිපයකින් අපි හමු වෙනවා. සයිබවකාශී ක්‍රීඩාවේ ප්‍රමුඛයාද papare.com නැවත වරක් හමු වෙන බලාපොරොත්තු වෙන අපි මාදකට විරාමයක් ලබා ගමු. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය கிழக்கு மாகாணம் சுகததாஸ் இண்டோர் ஸ்டேடியம் is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නූරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය கிழக்கு மாகாணம் சுகததாஸ் இண்டோர் ஸ்டேடியம் is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නූරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට
ඔලිබරපු යාල්පානතිල්ල. මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் சுகததாஸ் இண்டோர் ஸ்டேடியம் is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் சுகததாஸ் இண்டோர் ஸ்டேடியம் is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Welcome back to Ananda College. This is the traditional two-day encounter between these two schools. Maliyadeva College coming to Colombo to face Ananda College here in Mardana. We've had a quick game in just one day. We've already played 2 innings. Ananda College, after having chosen to bat first, were all out for 175. And then Maliyadeva College were all out for just 78. It's been a day for the bowlers so far. It's the spinners of Maliyadeva College who did all the wicket taking, but on the contrast, it was the fast bowlers of Ananda College who got them their wickets. So the batsmen, Ananda College opening batters, are back out again for the second time today to work off their second innings. And this time, a tired bunch of Maliyadeva College boys, after having fielded in the morning, have come out to field again. Michael Adams joins me once again for one last time probably today. What do you think? What's Ananda College going to be thinking, Michael? Are they going to go all out or just watch out the day and then start fresh tomorrow? Well, I don't think they have enough time to just watch out the day. Maybe just now they are in the driving seat, so try to get some runs as maximum as you can today, and then look at the early morning. Because generally these last few days we've had a bit of rain early morning. So with the covers on, there might be dew.
And if their fast bowlers can strike it rich, I think that's where it is. But depending on what they'll look at, they have a lead of about 90 odd. So easily at least another 100 runs. So they can manage to get that today with about, we have about 18 overs to go for the day. The keeper is up to the fast bowler. In fact, they are starting with spinners, it looks like. Yes, that's why the keeper is up. It's going to be Sakindu, the man with the 5 wickets in the first innings, will start off proceedings here in the second innings. New ball. Oh, the non-striker has taken a start, but the fielder at mid-wicket isn't able to collect the ball. So it could have been a disaster first ball. Luckily for them, wasn't collected too cleanly. So starting off with spin, quite understandably. It's late in the day. The ball will take turn. Lakshit Kolaratne, he's the opening batter for Ananda College. Full this time. And there's a fielder placed at long on very early on in the innings. Quite defensive, one might call it. Well, they'll have to know. Won't want to give too many runs. Delay as much as possible the declaration, so that they'll have to bet lesser tomorrow. Nishal Dharmaratne got a 40 in the first innings. He will want to score that plus much more to get his average to become better than what it is. 20 innings he's played, scored 107 best, so he has scored a century, which he'll be proud of. And will want to add to that tally here, and will want to bat today without losing his wicket. Sakindu will come around the wicket to the right-hander. Thrown flat this time, it's in the gap. The fielder has to make a run, but they are crossing over for a single. So that's 2 runs now of 3 deliveries. Looking quite comfortable down in the batters. The lead by 99. Basically both openers have scored centuries for their school. They know how to make runs. This is what they'll need to do, just rotate the strike. So runs will come on this ground. Just that will be interesting to see, Samir, how much they will be comfortable with. Not easy to score a lot, but this ground, if you're willing to bat out, you have runs. So, it's not going to be easy for them to just keep a target in mind. Look at how everything is going, how the pitch is playing. Once again, Lakshita pushing it down to the field at long on for a single. And it's amazing, isn't it, when you're in a comfortable position in a match. Sometimes they say, the winning streak, we talk about this, confidence matters. When your team is doing well, automatically you find yourself adjusting to situations much easier. But when your team is on the back foot, suddenly even as a batter, your confidence is not there. You're struggling to time the ball. Here, these two Ananda batters seem to be looking very comfortable, because Ananda College, with that lead of 100 runs, is on the driving seat. First over completed, 3 for none. Spin from both ends as expected. Late in the day here in Colombo, the pitch has got some serious battering from the sun. It will only mean that there'll be turn on offer. And Hasindu and Sakindu, we saw them getting the best out of this track early on in the day when they were bowling to the Ananda batters. These two batters, though, early on, they faced a lot from the fast bowlers. So it'll be a fresh new challenge for them, with spinners with the new ball. Oh, that's a big appeal. That was very straight. The umpire nods in disagreement. I think he played it on to his pads. With an inside edge. Definitely, it was inside edge onto the pads. That's why it was a stifle appeal as well, And they realized halfway through the appeal that he hit the bat there. Really have to be careful going on the back foot. New ball will skid in. Sometimes can go the other way as well, especially with a left arm spinner. Oh, that almost got through him. Faster one. What I'm really impressed with a lot of these schoolboys, Michael, is that I'm seeing even the spinners
have impeccable control with the new ball. And that's not something that easy to do. My mind takes me back to one of your boys, Ashane Daniel. Leg spinner. Generally, even with the old ball, it's hard for him. In fact, an off spinner, but he does bowl that leg spinner once in a while. Generally, it's not easy to grip the ball when it's new and then land it on the right spot, but he does it to perfection. But a lot of these guys are now probably practicing that, I guess, with the new ball, gripping that ball and landing in that area. That's a slog sweep. Doesn't get it in the air, but I'm sure there might be protection over there. Yes, there is. Just another single. Like you said, it's easy when you start bowling during practices also with that new ball, because in Sri Lankan school cricket, you're expected to bowl, the spinners are expected to bowl a lot. I think they should bring that rule. Even 5 or 6 overs in the second innings also should be bowled by pace. The fast bowlers don't get a bowl on this. I fully understand, Michael, being a fast bowler myself. I know the misery of going in there and not being able to contribute in any way, standing in the field, watching the spinners picking up all the wickets. Right then. Ooh, that's been guided down to the slip area. It was away from the field that's slip. He could have got a hand to it, but it went very fast away from him. So nicely guided there by Nushad. It did look like he played it deliberately. That'll be the first boundary for Ananda's second innings. 2 overs completed, 8 for none. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. 8 for none in 2 overs. Sakindu will go on. He will continue. 3 for none in his first over. He's the one who opened the bowling for Maliyadeva in the second innings. Field widely spread out. Sometimes it looks like a one-day game. If not for that slip there in place and the close catcher, all the others are just around the boundary. So quite a defensive mindset here by the Maliyadeva captain. I wouldn't blame him for that. They're already in the backseat. But yes, sometimes with the new ball, 2 new batters on the crease, a tired couple of batters, mind you. They've been out in the sun for a while now. You would rather attack them a bit more. That's nice. That's really nice. Push it with the side arm. Didn't spin much. The batter was expecting me to turn away, but it went on straight with the arm. Almost kissed that off stump. that's what normally happens with the new ball. Left arm spinner trying to spin it, it always will go the other way. So batsman will have to be careful there. Sakindu has been really good today for Maliyadeva. Ooh, looks to sweep there down the leg side. Gets too much on the offside, I thought. He could have stood where he is and put his front leg forward. He almost moved to the off stump. There you go. Takes a step towards the off stump and then tries to sweep it. Lucky he didn't hit the leg stump there. This time Fuller. They won't mind that. The batters would like to play Fuller, smother the spin, not allow it to turn, push it to the fielder for a single, but that shouldn't have been a single. No, Field is there to cut it off. That's because the field is halfway on the, not on the boundary, not up. I don't understand. You might as well have him on the boundary because anyway it's going to be 1 run. There's no point in having him there, right? Either you have him on top, and ask the batsman to go over you. This is what sometimes you need to have people thinking what you're doing. Let's get back to that later. 3 overs gone, 10 for no loss.
10 for none in 3 overs, Ananda College. We've been talking about how Maliyadeva is having a very defensive field, and it takes me back to my previous point, Michael. When you're on the back seat, when you're not doing too well in a game, suddenly it changes the way you think also. You want to become a bit more defensive. You don't want to take too many risks. You're afraid to go on the attack, go aggressive, and that sort of has prompted the captain to go defensive from the start. But you're right, 2 new batters with the new ball should be a bit more attacking. Lots of flight once again. That's what Hasindu and Sakindu had been doing all morning. No, I understand your situation. You want to go defensive, you go defensive. But don't do something that it's not there or not here. Right? Having that guy there, you're just giving the single anyway. So might as well have him on the boundary. It's still they're going to take that one single because it's straight to the fielder. But there's no purpose in having a man there if he's not going to stop the single. We call it the 3/4 position, don't we? He's not going to stop the boundary either. Indeed. That's once again guided down to the 3rd man area, but the fielder this time is able to cut it off. That's Sakindu there, who's been bowling from the other end. Looks like a tired bloke. It's been out in the sun for a long time today. And that brings the left-handed Lakshita to strike. This should be a good challenge. Hasindu bowling over the wicket to the left-hand batsman Lakshita. Lakshita would have wanted to make better than what he did in the first innings. Good solid defense on the front foot. Lots of flight. It's very nice to see from these spinners. Not afraid to put it up there. They can't sit and wait for Ananda to declare. I think they need to make things happen. Look for some wickets. Keep it tight. Delay the process. Put some pressure. Let Ananda, make their shots. Hanging on the back foot, quite risky. Might just skid on a little faster and hit your pads. 4 overs gone, 11 for none. Steps forward, Nushal scored a 40 in the first innings. He'll want to add to that total of his. At least get a good, got another 1 hour 45 minutes to an hour remaining in the day. Want to bat it out, both these batters. Ooh, that took some turn and bounce. Keep almost collecting it at chest height there. There are a few spots on this wicket that will suddenly make the ball do exactly that. New ball as well, so it's going to have a little bit of bounce on it. Ooh, looking for an expansive slog sweep there. Nushal. I guess the best way to defend on such wickets is to go on the attack. But I think that earlier ball is what created this shot from him. Absolutely. Rattled him up. Because when you try to defend such a delivery, you're definitely going to get an edge. You might as well go for that expansive shot. I'm not sure that would have ended up probably a top edge. I think Sakindu has finally found that spot which he's very regular on, just outside that off stump. Loving the ball, couple of them turning, couple of them going on straight. Can he keep that same spot, that same line and the length? This time he gets down on one leg and sweeps it, but there is a sweeper cover there. In fact not a sweeper cover, deep mid wicket there, sorry, it's a right-hander. There's a misfield there, which is a usual scene here on this ground. Lots of stone and sand, so it's normal. Fielder's not always getting it completely right in the first attempt. Not much damage done though, just a single. So once again in the gap, the fielder should be able to cut it out. Yes, he does. In the same region, another single. That's the end of 5 overs then. 14 for none.
Those spinners getting through the overs pretty fast. They've bowled 5 overs in 15 minutes already. It's the advantage you have when you have spinners operating from two ends. Keen off the back foot, pushes onto the leg side. There is a fielder there, square leg. You can see from the body language of the Maliyadeva boys, they aren't feeling it too much. There's not much noise being made in the middle. Almost going through the process just like that. Not much motivation being given. I think somebody just needs to put their hand up. Maybe a good catch, a super effort in the field just to lift their spirits up. And then tell them that, look, we still haven't lost it, we're still in the game. But if they can pick up a wicket of 2, I'm sure there'll be a bit of pressure. Even on Ananda, I know they have a good lead, but still losing 2-3 wickets can put a lot of pressure on them. Not sure what exactly they have come out with in terms of strategy and plan. At least with Ananda, we saw even when they came out in that last session, they were tail-enders batting. There was a plan in place with the bouncer, the 3 slips. But here, from the time Maliyadeva have come out to field, you can't figure out what exactly they're trying to do to pick up a wicket. It's just going through the motions. They're just trying to stop the runs, but I don't understand how you're going to stop runs, because you're just giving leaking singles. There's no hurry for Anand at all. They'll just need to bat on, look at scoring maybe another 100, 120, 30 runs. They have the whole day tomorrow. You need to create that pressure for the batters, not expect them to just give it away like that. Unable to stop that, the bowler. Lakshita will push that to the field, add long on and cross over for another single. So another over completes very quickly. 6 overs done, 16 for none. Coming to you live from Ananda College grounds. Ananda College on 16 for none. You played here before, Mike? Any memories of this ground? Yeah, long time back. That's been swept, and swept nicely. Down the leg side by Sakindu. Lakshita didn't need an invitation. Got down on one leg and swept that beautifully off his legs for an easy boundary there. Maliyadeva look clueless right now. Well, getting back to what you said, it was a nightmare fielding on this grounds. Yes. Because I can remember there was no grass like this. And when you say long time ago, that long is a very long, isn't it? tell me the years in which you've played here, Michael. Talking about 91, 92. About 30 years ago. Some of these guys would not been even born. I've got some experience here in the comm box in the form of Michael Adams, former St. Joseph's coach. Now an in-house commentator. 20 for none, Ananda College. Trust me, it was a nightmare to field, especially from this end, the pavilion end. Right. There was no grass at all. The batsman loved it here. Were conditions still the same at the time? Always spinner friendly, spinners coming on no, in the game? No, it didn't have to, but it was always good to bat on these pitches. Most batsmen love it because you get the gap and you got your boundaries. Value for shots, as they say. It's changed a lot. I think with those 2 years of no cricket also. No sports activities on the grounds, it helped. I think they've relayed this ground about twice or thrice, trying to get grass growing. Finally, it has happened. It's good to see it's a green outfield. A quick single there by Nushal. Straight to the fielder's hand, but they're able to cross over comfortably. And you're right, 2 years of no sport at all. It takes a toll on the players as well. Imagine you're in your last years of school. Those are your best years in your life sometimes, and being deprived of being able to play for your school can be quite sad. But these guys have put up.
They have been patient over the last couple of years, and now finally they're able to showcase their skills at the highest level of school cricket. And thanks to the Papare.com, they can even do it for the world to see. Live and exclusive, ball by ball. That's again another sweep. There's two fielders down in the deep and on the leg side. So Maliyadeva have rested all options of taking wickets, become completely defensive and allowing easy singles to the Ananda College batters. And that walk by Sakindu sums up their day. 7 overs completed, 23 for none. Just the spinners operating. That slip is still in place, with the ball turning into the left-hander. Or maybe for the one that straightens and the batter being a little pokey outside the off stump, maybe picking up that edge, but it hasn't looked like the batters have been made uncomfortable by these bowlers so far. They've been quite comfortable and cozy on this wicket. They've played with a straight bat. Haven't been any close moments so far. Easy going for Ananda College. Ooh, that's on the back foot. Gets the inside edge just when I said it. You don't see a slip fielder wearing a helmet, do you, normally? The way things are going in this country, Michael, I can tell you, you see new things every day nowadays. Has he forgotten that he's wearing the helmet? Or Sorry? has he forgotten that he's wearing the helmet? Maybe just moved from that catching position to that slip fielder and then hasn't bothered to remove his pads and helmet and give it back to his teammates back in the day. As I said, their body language speaks about their mindset. They seem very tired, down and out. That's in the gap. No, there is a fielder there. So heavy packed outside the off-stump field. So the bowler has no problem in trying to invite the batter to drive. This time he pushes it down to the leg side. They might go for a 2. In fact, yes, that is a 2. That should have never been a 2. Very lazy on the part of the fielder. They didn't even run the first one harder. Halfway through they realized there might be a 2 there. Very good awareness from the batters. Nushal, 2 runs to him, 2 runs to the total. 8 overs completed, 25 for none. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. So like you said in the previous over, when the fielders, they don't know what is happening. Played straight to him and they run to. You gotta feel sorry for these boys. Maliyadeva came in this morning. Their bowlers, their fast bowlers especially, didn't get off to the best of starts. But it was the spinners who brought them back into the game. And the halfway mark, when Ananda College were all out for 175, they would have thought Maliyadeva that they are in the driving seat. But then out came their batters. A total disappointment on their part. The fast bowlers of Ananda College wreaking havoc upon them, especially Tehan with that 5-wicket haul. He's bowling amazingly well. Looked clueless, the batters. And here they are now back in the field. Looking demotivated. Just try to see the day off, Getting those 90 overs and, go ahead, take a break, maybe plan for tomorrow. It'd be nice if they can pick up a wicket or 2 when they go in. Don't get the feeling that that's going to happen, Samir, with this field. Yeah, somebody out there needs to have a chat with the boys, maybe regroup, give them some motivation. Look, guys, we're still in the game. Let's not give up. Let's give it 100%. It's the last part of the day.
probably the last hour. Oh, he jumped forward there and almost got beaten at the last moment. He was able to get some bat onto it. With a sure stumping opportunity there. Had he not got the bat. Lakshita feeling bored. Was he wanting a few lusty hits? Yeah, that's what he'll be doing all day. If you bowl him there, that's what he'll do. That's 9 overs done. 26 for none. Oh, that might be a small appeal there, but no, probably going down the leg side. The bowler knew won't get a result of that appeal. Yeah, that was clearly missing leg. That's short and cut away. He's a fielder there. Just a single then. Or will that be a 2? No, just a single. There was a misfield, but hit a little too hard, so it went to the fielder very quickly. They don't have time to cross over for a couple there. Lakshita, the left-hander, comes back into strike. Don't think they were expecting that fielder to misfield that delivery. We did see a leg spinner in their ranks, Rishi, who picked up a couple of wickets. Maybe it's time to bring him on, a change, because they've been trying the 2 left-arm spinners this 10th over in progress now. Not much has happened. Perhaps change things around, give him an over, try out. Might give a different perspective, different challenge to the batters. Saw that delivery, kept pretty low. Like you said, yeah, might be a good idea. Just, play with the mind of the batsman as well. He has a spread out field. That might be a concern, that previous delivery. Keeping very, very low. It can be fun betting tomorrow. Rishi Adhistan, that's his full name. Picked up a couple of wickets. Just bowled 2 overs and picked up the last 2 wickets of Ananda College. Might be a good idea to bring him on. Just try out a new angle, a new idea. Sweeps, and I think he got an inside edge there too. Otherwise, would have been a plum LBW. Right then, we bowled 10 overs in half an hour. Ananda College at 27 for none. ලකුණු 27යි දැන් කිසිවකුත් නොදවි ආනන්ද විද්‍යාල කණ්ඩායම ඔවුන්ගේ දෙවන ඉනිම ක්‍රීඩා කරන්නේ. ප්‍රථම ඉනිමේදී ලකුණු 97ක වාසියක් සමගින් ඔවුන් දෙවන ඉනිම ආරම්භ කළේ. දැන් මේ දක්වා ආරම්භක පිතිකරුවන් යුගලේ ඔවුන්ට ඇති වගකීම ඉතා හොඳින් වටහාගෙන පන්දුර පහර දෙනවා. නුෂාල් සහ ලක්ෂිත ලකුණු 27ක සමතුලිතතාවයක්. සුබ සන්ධ්‍යාවක් චමුදිද. සුබ සන්ධ්‍යාවක් කමිල. පන්දුවර 10ක් අවසන් වෙලා තිබෙනවා. ආරම්භක සම්බන්ධතාවය මේ මොහොතේදීත් ස්ථාවරත්වයක් කරා පැමිණ තිබෙනවා ආකාරයක් අපිට දැක් ගන්න පුළුවන් ආනන්ද ඉනිමේ. ඉවර පායින්න දෙසට පැඩල් ස්කූප් කිරීමකට ආකාරයෙන් ඔහු උත්සාහ කරේ. මලිදේව ක්‍රීඩකයන්ගේ ශරීර භාෂණය දිහා බලනකොට පේනවා දැන් තරමක් ඔවුන් පහතට වැටී තිබෙන බව. විශේෂයෙන් අද්දිනිය උදෑසන පන්දු යවුවා, ඉන්න අනතුරු පන්දුට පහර දුන්නා. දැන් නැවතත් පන්දු යවීමට ලැබී තිබෙන්නේ. ඒ නිසාවෙන් ඔවුන් තරමක දැන් මහන්සි වී තිබෙන්නේ ශරීරයේ. ඒ නිසාවෙන් අප දකිනවා උදෑසන තිබූ ඒ උද්‍යෝගය සහ ඒ විවෘතභාවය තාමත් ගිලිහි තිබෙනවා පන්දු යවන්න නැති. ඔව් විශේෂයෙන්ම සකින්දු ගැන යමක් සඳහන් කරොත් එක් අවස්ථාවක වේගවත් පන්දු පාරක් ඔහුගේ මැණික් කටුවේ වැදුනා. ඔහු යම් ආකාරයකින් එම අවස්ථාවටත් පත් වූ නිසා රිද්මේ මද ගිලිහි යාමක් තිබෙන්නට ඇති. පියවර කිහිපයක් ඉදිරියට පැමිණ කතාබහ අතරතුර ක්‍රීඩා කරන ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර පන්දු ස්ථානගත කිරීම සාර්ථකයි.
ලකුණු 6ක් වශයෙන් පන්දුව ස්ථානගත වෙන මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 34ක් දක්වා පරිවර්තනය වෙමි. ඉතාම හොඳින් පන්දුවට පියවර දෙකක් ඉදිරියට පැමිණුණා. පන්දු වැටෙන ස්ථානයට ඔහු ඉතා ඉක්මනින් ළඟා වෙමින් පන්දු ගුවනේ තිබෙදී මේ හරියටම ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර ලකුණු 6ක් ඉතාම හොඳින් ලකුණු 6 ලබා ගත්තා. විශේෂයෙන්ම අප සකින්දුගේ මුල් ඉනිමේ පන්දු යැවීමේදී මීටත් වඩා රිද්මයක් අප දුටුවා. ඔවුන්ගේ පීඩනය අඛණ්ඩතාවය අප දුටුවා. නමුත් දැන් සකින්දුගේ අතින් මේ පවත්වාගෙන රිද්මේ මේ ඉනිම තුරදී ගිලිහි යන ආකාරයක් තමයි අපිට දැක බලා ගන්න තිබෙන්නේ. සකින්දු සමගින් හරිඳු මේ ඉනිමේදී පන්දය වනන් වශයෙන් යමක් සිදු නොකළහොත් ආනන්දය විශාල ලකුණු සංඛ්‍යාවක් කරා යාමට වැඩිටකටත් තිබුණා. ඒ සඳහා බලපාන්නේ විශේෂයෙන් මේ දැන් තරගයේ පවතින තත්ත්වය. ඔවුන් දැන් තරගයේ තරමක් ඔවුන්ගෙන් ගිලිහි තිබෙන්නේ මලියදේව කණ්ඩායමෙන්. එෙහිදී ඔවුන් තරමක් පසුබෑමෙන් සිටින නිසාවෙන් අප දකිනවා ඒ මහන්සිය ඒ දෙහෙට්ටුව නිසා විනුත් මේ තත්ත්වය උදා වෙනවා. on drive පහර long on දෙසින් එක ලකුණ නෙවෙයි ලකුණු 4ක් යම් ආකාරයක වේගයක් තිබුණු පන්දු පහරක්. ඔබ සඳහන් කළ ආකාරයට ඒ වෙහස මහන්සිය තමයි පන්දු රැකීමේදී යම් ආකාරයකින් බාධාවක් වන ආකාරයක් අපිට පෙනියන්නේ. අපිට පුනරුපණය දැක බලා ගන්න පුළුවන් පෙර පන්දු පහරේ. ඉතාම හොඳින් පන්දු ස්ථානගත කරා. නමුත් එතරම් වේගයක් නොතිබුණාට ක්‍රීඩා පිටියේ පන්දුව ගලා යාම ඉතාම ඉහළ තත්ත්වයක තිබෙනවා. මේ ඒ තත්ත්ව නිසාවෙන් තමයි පන්දු රකින්නාට ළඟා වීමට පෙර පන්දුව 40 සීමාව ඉක්මවා ගියේ. පිටින් නෙඩේ පිටින් පන්දු වාරය අවසන් ලකුණු 38යි කිසිවෙකු නොදී ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ලකුණු 38යි කිසිවෙකු නොදී ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම පන්දු වාර 11ක් අවසන්. පන්දු යැවීමේ වෙනසක් සිදු කොට තිබෙන ආකාරයක් අපිට දැක බලා ගන්නට පුළුවන්. රිෂි පන්දු යැවීම සඳහා කැඳවා තිබෙන්නේ. පාදක පන්දු යවන්න රිෂි ආනන්ද ඉනිමේ විශේෂයෙන් අවසන් කඩලු කීපය දවා ගත්තා. පාදක පන්දු යවන්න ගැන කියද්දී අපි කියමු පන්දුවෙන් අනතුරුව පන්දු තල්ලු කිරීමක් සිදු කරනවා. ශක අවස්ථාවේ පාදක පන්දු යවන්නන් ගැන කියද්දී අද ශ්‍රී ලංකාවට විශේෂිත වූ පාදක පන්දු යවන්නන්ගේ උපන්දිනය. උපුල් චන්දන 96 ලෝක කුසලාන කණ්ඩායම නියෝජනය කරන ලද දක්ෂ ක්‍රීඩකෙක්. ඒ කතා බහ අතරතුර කෙටි පන්දුවට ක්‍රීඩා කිරීම ඩීප් මිඩ් විකට් දෙසින් එක ලකුණයි. ගාල්ල මහින්දේ අනගිබවනීය නිර්මාණයක්. ඔව් අපි the papare.com වෙතින් සුබ උපන්දිනයක් කියන උපුල් චන්ද්‍රට අවුරුදු 50ක් සපිරෙනවා. ඉතින් දැවමත් ක්‍රීඩාව හා සම්බන්ධ වෙමින් සිටින්නේ අවුරුදු 19 15 කණ්ඩායමේ පන්දු රැකීමේ පුහුණුකරු ලෙසින් තමයි උපුල් චන්ද්‍ර කටයුතු කරන්නේ. 3.44 දල වේගයේ එක්ස්ට්‍රීම් ක්‍රීඩකෙකු සහිතයි. ඒවර එක වරම පන්දුව පහතින් පැමිණියා. හැකියාවක් නැහැ පන්දුව හඳුනා ගන්නට. කල් වේලාවක් ඔහු අරගෙන පන්දු පාරක් එල්ල කරන්නට මින් සිතා සිටි ආකාරයක් දුටුවේ සාර්ථක වූයේ නැහැ. ලක්ෂිත ලකුණු 23කට ක්‍රීඩා පිටින් ඉවතට. පළමු කඩුල්ලයි දැවී යන්නේ. පසුපාදයට ගමන් කරන පන්දු තරම පහතින් පැමිණෙන නිසාවෙන් තමයි අපහසුතාවයෙන් ලක්වන්නේ සීමායිර මතදී පිතිකරුවා. ලක්ෂිත ලකුණු 23කට දැවී යන්නේ. හිත හොඳ සමතුතාවයක් ආරම්භක කඩුල්ල වෙනුවෙන්. තවත් ලකුණු එකතු කිරීමත් සමග ලකුණු 136ක් දැන් ඉදිරියෙන් සිටින්නේ. ලක්ෂිත කුලරත්න ලකුණු 23කට දැවී යනවා රිෂිගේ පන්දුවක් හමුවේ. ලකුණු 39 කඩුල්ලයි පන්දුවාරේ 11යි පන්දු 3ක් අවසන්. මේ වන විට රිෂි පන්දු යමේ වෙනස සිදු කරන ලද ක්‍රීඩකයා
හොඳ ආරම්භක පන්දුවීමක් සිදු කොට තිබෙන ආකාරයක් අපිට දැක බලා ගන්නට පුළුවන්. නෙත්ම කරුණාරත්න නායකයා මේ මොහොතේදී ක්‍රීඩා පිටියට පිවිසෙනවා. නායකයා වශයෙන් ප්‍රථම ඉනිමේදී හොඳ ඉනිමක් ක්‍රීඩා කරා. පන්දු 42කින් ලකුණු 42ක් රැස් කරා. නායකයා වශයෙන් සෑහෙන ලොකු කර්තව්‍යයක් කණ්ඩායමට සිදු කළ හැකි. තරඟ 12යි ඉනිම 20යි ලකුණු 524 සාමාන්‍ය 27.5යි. හොඳම ලකුණු 89ක්. පළමු ඉනිමේදී දුවාදී දැවියාම ලක්වීමෙන් තමන්ගේ ඉනිම 175කට සීමා කරන්නට ඔහු දායකත්වය දක්වන අවශ්‍ය දුවාදී දැවියාම නිසාවෙන් ලකුණු 76ක සමතතාවයක් තමයි දුවාදී දැවි ගියේ ලකුණු 78ක සමතතාවයක්. දැන් නෙත්ම ඒ වගේම නුෂාල් පෙර පරිදිම දෙවන ඉනිමේදීත් එකතු වෙනවා දෙවන කඩුල්ල වෙනුවෙන්. මුල් ඉනිමේදී ආනන්දයේ ආරම්භක සම්බන්ධතාවය ලකුණු 13යි. දැන් ඒහා සසඳා බැලීමේදී ආරම්භ සම්බන්ධතාවයේ හොඳ පැවැත්මක් අපිට දැක බලා ගන්න පුළුවන්. ඒවර අනවශ්‍ය ලෙස පියවර කිහිපයක් පැමිණ විගස පන්දු රකින්නට පන්දයවන්නට එරෙහිව පීඩනයක් නිර්මාණය කරන්න උත්සාහ කරේ. මේ සිදු නොවිය යුත්තක් මීට වඩා වගකීමක් ඇතුව නෙත්ම ක්‍රීඩා කරන්නට අවශ්‍යයි. කඩුල්ල බිදදැමීමේ අවස්ථාවක් ලැබෙනවා කඩු රකින්න අඩිෂ්ටම් කිරීම ලක් කරන්න. නමුත් හරියාකාරව පන්දු අල්ලා ගන්නේ නැහැ. නැතිනම් පැමිණි විගස නවත ක්‍රීඩාගාරයට හරවා යවන්නට තිබුණ නායකයාව ආසන්න අවස්ථාවක්. ඒ වගේම මේ සම්පූර්ණ දවා ගැනීමට තිබූ අවස්ථාවක් ලෙස රන් කරන්නට පුළුවන්. එහිදී පිතිකරුවා පැමිණි මාර්ගය තරමක් කඩු රකින්නාට බාධාවක් සිදු වුණ පන්දුව දර්ශනය කරගන්නට. ඒ නිසාවෙන් තමයි තරමක් ඉපළුමත් සමග ඔහුගේ දෙයත් අතින් පන්දු යන්නේ අතර සීමාව කරා. මේ අවස්ථාව කඩුල දැවී අවස්ථාව සෑහෙන පාතින් පන්දුව පැමිණෙන්නේ. ඔහු සිතුව බොහෝ විට පන්දුව ඉහළට එසවේවි කියලා. නමුත් එතරම් විපුලමක් දක්නට ලැබුණ නැති පන්දුවක් තමයි ප්‍රථම කඩුල්ල වශයෙන් දවා ගන්නට පන්දුව පහතින් පැමිණි. දැන් නෙත්ම ලකුණු ලබා ගැනීම ආරම්භ කරද්දී පන්දු ආර 12ක් අවසන්. ආනන්ද දෙවනි ඉනිම ලකුණු 44යි කඩුළු එකකට. ලකුණු 44යි එක් කඳුලකට ආනන්ද ඉනිම පන්දු වාර 12ක් අවසන්. නායක නෙත්ම සමගින් නුෂල් දැන් කඳුලේ රැඳී සිටින ක්‍රීඩකයින් දෙපළ යලිතරත් සකිඳු පන්දු යෑමේ කාර්යයේ. අද දින තරගයේ ප්‍රධාන විශ්වකරුවන් ඩිහාන් පීරිස් සහ ක්‍රිෂාන්ත රොද්රිගෝ. මේ ඩිහාන් පීරිස් තහොදින් මේ දක්වා තරගයේ විනිශ්චය කටයුතු නියැලෙනවා ඔවුන් දෙපළම. පිටින් ඩ්‍රයිව් කිරීම. දැන් නම් කාලගුණයේ වාතාවරණය සෑහෙන සෞම්‍යයි. හවස යාමේ වන විට සවස් 2කින් පමණ පසුව නම් ක්‍රීඩකීන්ට තරම් ගැටලුවක් නැහැ. මොකද උදෑසන කාල වේලාව තුළදී අද දවසේ කාලගුණයේ තරම් සුබදායක තත්ත්වයක් තිබුණේ නැහැ. හැබැයි ක්‍රිකට් ක්‍රීඩාවට උචිතයි. ක්‍රීඩකීන්ගේ මහන්සිය සෑහෙන ඉහවා ගොස් තිබුණු කාලගුණ තත්ත්වයක් ලෙස අපට අද දවසේ කාලගුණය හඳුන්වා දෙන්නට පුළුවන්. පසුපාදේ ක්‍රීඩා කරන්න එක ලකුණයි. එතරම් ලොකු දගහැවීමක් නැහැ සකිදුගේ මේ දෙවන ඉනිමේ පන්දු යැවීම බලන කාල. පළමුවීමට වඩා තරමක් දගහැවීමෙන් තොර ඔහු වේගෙන් පන්දු යොමු කරන්නට උත්සාහ කරන ආකාරයක් දක්වන්න ලැබෙන්නේ. මීට වඩා ඔහු පළමු ඉනිම පන්දු යවූ ආකාරය තාම හොඳින් නිරීක්ෂණය කළොත් ඔහු සෙමින් පන්දු යැව්වේ. නිසාවෙන් පිතිකරුවන් තරමක් අපහසුතාවකින් පන්දුට පහර දුන්නේ. සමහරක් විට කමිලා අර ඔහුගේ මැණික් කටුවේ වේගයෙන් පන්දුව වැදුන හේතුව වෙන්නටත් ඇති. යම් ආකාරයකින් පන්දු යැවීමේ රිද්මය ගිලිහෙන්නට ඇත්තේ. මීටත් වඩා ඔහු දඟ කැව්වා. ගුරන මුසු කිරීම අපි වැඩි වශයෙන් දුටුවා. මේ ඉනිමේදී පන්දුවේ වේගය තමයි ඔහු වැඩි වශයෙන් පවත්වා ගන්න උත්සාහ දරන ලබන ආකාරයක් දුටුවේ. ආසන්න අවස්ථාවක්. විය හැකි ඔබ කිව් දේ විය හැකි. තරමක ඔහු වේදනාවෙන් සිටිනවා විය හැකි. නමුත් තරගය අතහරින්නට හැකියාවක් නැහැ. තවමත් ඔවුන් වෙතින් තරයේ ගිලිහි නැහැ. ඔවුන් ලකුණු 97ක් ආනන්ද කණ්ඩායම ඉදිරියෙන් සිටියත් ඊතා ඉක්මනින් කඩලු කිහිපයක් දවා ගතහොත් නැවතත් තරගයට ප්‍රවිෂ්ඨ වීමේ හැකියාවක් තිබෙනවා මාලියදේව කණ්ඩායමට. දැන් හොඳින් ඉඩ ලබා ගන්න ඒවර කෙටි පන්දුවට. ඩීප් කව කලාපයට පන්දුව බිම දිගේම ලකුණක් ලැබෙනවා පහසුවෙන්.
ඒ අනුව 13 වන පන්දුවාරයේ නිමාව සටහන් වද්දී ආනන්ද විද්‍යාල කණ්ඩායම දෙවන ඉනිම ලකුණු 46යි එක් කඩුලක් දැවි. ආනන්ද විද්‍යාලය ක්‍රීඩාංගණයේ සිටයි සයිබවකාශයේ ක්‍රීඩාවේ ප්‍රමුඛයා the papare.com සමග ඔබ ඒකාත්මික සිටින්නේ. ආනන්ද විද්‍යාලය සහ මලියදේව විද්‍යාලය අතර තරගය මේ දෙවන ඉනිම ක්‍රීඩා කරන්නේ පළමු දිනේදී ආනන්ද විද්‍යාලය. ගුණට පන්දුව මුසු කරන සෑහෙන ඉහළයි පන්දුව. නමුත් නිසි ප්‍රයෝජන ලබා ගන්නට හැකියාවක් නැහැ. නුෂාල්ට 1 ලකුණක් පමණයි ලැබෙන්නේ. ෆුල් ටොස් පන්දුවක් ලෙසින් පන්දුව පැමිණි. ආනන්ද විද්‍යාලය අවුරුදු 135ක පැරණි පාසලක්. අපි කතා කළා උදේ වරුවේත් ඒ වගේ මලියදේව විද්‍යාලය අවුරුදු 133ක්. මේ පාසල් දෙකම සර් හෙන්රි ස්ටිල් ඕල්කට් තුමාගේ පැමිණීම සමග ඔහු විසින් ආරම්භ කරපු පාසල්, බෞද්ධ පාසල්. ඉතින් සෑහෙන ලක් මාතාවට ගෞරවනීය තත්ත්වයක් උදා කර දෙන්නට පුතුන් බිහි කරපු පාසල් දෙකක්. 1886 නොවැම්බර් මාස 1 වෙනිදා තමයි ආනන්ද විද්‍යාලය බිහි කොට තිබෙන්නේ. දැනට අවුරුදු 135කට කලින්. ඉතින් මේ සාම්ප්‍රදායික තරගයත් ඔවුන්ගේ පාසල් දෙක අතර ඉතාම වටිනා තරගයක්. වාර්ෂික පවත්වන තරගය පසුගිය වසර කිහිපෙදී පවත්වන්නට බැරි වුණා. විශේෂයෙන් 2018 වසර හෝ 2019 වසරින් පසුව පැවැත්වීමේ හැකියාවක් ලැබුණේ නැහැ. පැවති තත්ත්වයන් නිසාවෙන්. ඔව් විශේෂයෙන්ම පසුගිය වර්ෂ දෙක ගැනත් සඳහන් කරොත් මේ කොවිඩ් වසංගත තත්ත්වයේ හේතුවෙන් යම් ආකාරයකින් මේ පාසල් ක්‍රිකට් තරගවලට සෑහෙන ඇනහිටීමක් සිදු වුණා. යලිත් නමුත් මේ වර්ෂය තුලදී the papare.com ගේ සාදර අනුග්‍රහයෙන් ශ්‍රී ලංකාවේ සිටින සියලුම ක්‍රීඩා ලෝලීන්ට මේ තරග නැරඹීමේ අවකාශය උදා කර දීලා තිබෙනවා. එතෙන්ම ඔවුන්ට මහඟු අවස්ථාවක් මේ පාසල් ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ දක්ෂතා මේ ආකාරයෙන් දැක බලා ගන්න ආසන්න අවස්ථාවක්. තම ආසන්න අවස්ථාවක් තරමක් පිටින් මදක් පිටින් පතිත උනේ දාක් නොකවි ගිය පන්දුවක් ඒ නිසා වෙන්න බේරුණ අවසන් මොහොතේදී පිටිකරුවා යතරවාරයේදී තරගය ඊළඟ පන්දුවාරයේදී මද සිසිල් පැන් පානසන නතර කරන්නට සංඥාව ලැබුණා විනිශ්චයකරුවෙන්. බොහෝ විට 15 වෙනි පන්දුවාරයේ අනතුරුව සිසිල් පැන් පානේ ලැබේ. දැන් පන්දුවාර 14ක් අවසන් ලකුණු 48යි එක් කඩුල්ලක් දැවි. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ලකුණු 48යි කඩුල්ලක් දැවි. අද දිනේදී මේ දක්වා පන්දුවර 86ක් ක්‍රියාත්මක කොට තිබෙනවා. දිනේදී පන්දුවර 95ක් යැවිය යුතුයි. ඒ සඳහා උපරිම කාලය පස්වරු 5:30 දක්වා නියමිතයි. දැනට හරියටම 4:44 නිසාවෙන් කාලය තිබෙනවා. තවත් පන්දුවාර 9ක් පමණයි ක්‍රියාත්මක කිරීමට තිබෙන්නේ. තව හොදින්න පන්දු යැවීමේ වේගය රඳවාගෙන මේ කණ්ඩායම් දෙකම පන්දු යවනවා. විශේෂයෙන් දග පන්දු යවන්නන් තමයි දැන් අන්ත දෙකින්ම පන්දු යවන්නේ. යොර පස්පාදේ ක්‍රීඩා කරන්නේ. ඔව් විශේෂයෙන්ම චාරුක පිතිකරුවෙකු වශයෙන් මලේදී විනිමට ලකුණු 22ක දායකත්වයක් ලබා දීමට හැකියාව ලැබුණා. දැන් පන්දු යවන්නෙක වශයෙන් ඔහු මුලින්ම ඉදිරිපෙළ පන්දු යවන්නෙක වශයෙන් මේ නිමේදී කැඳවා තිබෙන ආකාරයක් අපිට දැක බලා ගන්නට පුළුවන්. ඒ වගේම චමුදිත මලියදේව විද්‍යාලය ආරම්භ කොට තිබෙන්නේ 1888 සැප්තැම්බර් 30 වෙනි දින. හරියටම ආනන්ද විද්‍යාලය ආරම්භ කරායින් පසුව වසර දෙකකට පසුව තමයි මලියදේව විද්‍යාලය ආරම්භ කොට තිබෙන්නේ. ඒත් සර් හෙන්රි ස්ටිල් ඕල්කට් තුමාගේ පුරෝගාමීත්වයෙන්. තාම හොඳ පන්දුවක් ආම පන්දුවක් පිටතක පන්දු යවන්නා විසින් තමන්ගේ වමත් පිතිකරුගේ පාදයන් වෙත පන්දු යොමු කරේ. ආසන්න අවස්ථාවක් පසුපාදිතා ඉක්මනින් ගමන් කරත් 99න් බේරුණා කියන්න පුළුවන්.
රවුන්ඩ් විකට් ආකාරයෙන් ඉවර ස්වීප් කිරීම එක ලකුණයි දෙවන ලකුණු ලබා ගැනීම සාර්ථකයි. ඒ ලකුණු දෙකත් සමගින් ලකුණු 50 වාර්තා වනවා ආනන්ද විද්‍යාලයේ ඉනිමේ. ඒ කලාපයේ තරමක් පන්දුව ගලා යාම අනිත් කලාපයන්ට වඩා තරමක් සෙමින් තිබිනේ. තනකොළ තරමක ස්වභාවයක් තිබෙන වැවී තිබෙන ස්වභාවය නිසාවෙන් තරමක් හිමින් පන්දුව ගමන් කරන්නේ 4 සීමාව කරා. නමුත් අනිත් අන්තයේ ඊට වේගෙන් පන්දුව ගලා යාම සිදු වෙනවා. එවර පසුබාධයේ ක්‍රීඩා කරන්නේ තරමක් සෙමින් චාරුක පන්දු යවනවා නම් ඊට වඩා ප්‍රයෝජන ගන්නට පුළුවන්. තරමක් වේගෙන් ඔහු පන්දු යවන්නේ. ඒ නිසා වෙන දග කැවෙන්නට තරම් ඉඩකඩ නැහැ. පිටිකරුට තරමක් පහසුයි පන්දුට පහර දෙන්නට. එවර හොද පන්දුවක්. එවර පන්දු තරමක් ගුණට යොමු කරමින් පන්දුව දැමී දැන් 15 වන පන්දු වාරයේ නිමාව ආනන්ද විද්‍යාලය ලකුණු 50ට එක් අඩුලයි. ඒ අතර වාරයේදී තරගය මදකට නතර කරනවා සිසිල් පෙන් පාණිය සදා. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධදාස ඇඩ්මෝරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் சுகததாஸ் இண்டோர் ஸ்டேடியம் is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නූරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ලකුණු 50යි කඩුලක් දැවී ලකුණු 147ක් ඉදිරියෙන් දැන් ආනන්ද විද්‍යාල කණ්ඩායම. මේ දක්වා තරගයේ සාරාංශය ආනන්ද විද්‍යාල අධිනේදී කාසිවාසී ජයග්‍රහණය කරලා ලකුණු 175යි. ඉන් අනතුරු මලියදේව කණ්ඩායම ලකුණු 78කට දවා ගන්නට ආනන්ද පන්දු යවන සමත්කම් දැක්වුවා. ඉන් අනතුරු දැන් ආනන්ද විද්‍යාලයේ ලකුණු 97ක් ඉදිරියෙන් සිටමින් මේ ඉනිම ආරම්භ කළේ. දැන් එක් කඩුලක් දැවී ලකුණු 50යි. ඒ අනුව ලකුණු 147ක් ඉදිරියෙන් කඩලු 9ක් අතැතිව තරගයේ සම්පූර්ණ දැන් ගෞරව සහ වාසිය ලබාගෙන තිබෙන්නේ ආනන්ද විද්‍යාල කණ්ඩායම. බොහෝ විට කමිල මා සිතන විදියට හෙට දිනේදී දිවාහාරයට ප්‍රථම ලකුණු 200 සීමාවට ආසන්න ලකුණු සංඛ්‍යාවක් මොවුන්ට ජයග්‍රහණය සඳහා ලබා දීමට වැඩි ඉඩකඩක් තිබෙන්නට පුළුවන්. මොකද හොඳ කාල පරාසයක් ලබාගෙන මුන්ගේ කඩු ලබා ගැනීමට නම් දිවාහාරයට ප්‍රථමවත් අඩුම තරමේ මලියදේවයන්ට හඹා යාමට ලකුණු සංඛ්‍යාවක් ලබා දිය යුතුයි. බොහෝ විට අනාවැකියනට නොහැකි වුණත් ඔබ කිව්ව අනාවැකිය නම් බොහෝ විට සිදුවිය හැකි අනාවැකියක්.
දැන් ලකුණු 149ක් ඉදිරියෙන්. ඒ නිසාවෙන් ලකුණු 200 සීමාවට දිවාහාරයට පෙර ළඟාවීම බොහෝ විට සිදු විය හැකි. තවත් අද දිනේ පන්දු වාර හරියට මටක් පමණ ක්‍රියාත්මක කරනට තිබෙනවා. ඒ නිසාවෙන් අද දිනේ හමාර කරන ලකුණු 160ක් පමණ ඉදිරියෙන් සිටීමේ හැකියාව 160 170ක් පමණ ඉදිරියෙන් සිටීමේ හැකියාව තිබෙනවා. ඒ නිසාවෙන් පහසුවෙන් හෙට දිනේදී පළමු පැය තුල ලකුණු 200 සීමාව පසු කරන්නට හැකියාව ලැබේ ආනන්ද විද්‍යාලය කණ්ඩායමට. බොහෝ විට හෙට ඔවුන් පැයක් නැත්නම් පැය එකහමාරක් පමණ නැත්නම් දිවාහාරය වෙනතෙක් හෝ පන්දුරු පහර දී ඔවුන් ලබා දී අවස්ථාව මලියදේව කණ්ඩායමට. බොහෝ විට මා සිතන්නේ දිවාහාරයට පෙර අඩුම තරමේ පන්දුවර පහක්වත් ඔවුන්ට පන්දුවර පහර දීමට අවස්ථාව ලබා දේවි ආනන්ද විද්‍යාලය කණ්ඩායම. ලකුණු 250ක් 300ක් අතර සීමාවක ඉලක්කයක් ලබා දුනහොත් සෑහෙන අපහසු ඉලක්කයක් බවට පත් වෙනවා මලියදේව කණ්ඩායමට. පිටිනට පිටින් ලකුණු 51යි කඩුලයි 3.26යි දල වේගය. මුලින්මට සාපේක්ෂව ඔවුන් දැන් දල වේගයට වඩා ඉනිම ගොඩනංවාලීම මේ දක්වා සිදු කරන ආකාරයක් අපිට දැක බලා ගන්නට තියෙන්නේ. දැන් පුහුණුකරුවන් මේ වන විට විශේෂයෙන් අපි මේ පන්දු වාරයේ අනතුරුව කතා කරමු. දැන් පන්දු වාර 16ක් අවසන්. ලකුණු 51යි කඩුලක් දැවි. චමුදිද මම කියන්නට ගියේ දැන් පුහුණුකරුවන් සහ ඔවුන්ට යවන ඒ විශේෂයෙන් සංඥා වලින් නැත්නම් ඔවුන්ට යවන පණිවිඩ වලින් කියන්නේ කඩුල්ලේ රැඳී සිටින් තවත් පන්දු වාර 7ක් පමණ දිනේ ක්‍රියාත්මක වන නියමිත දැන් තරගයේ සම්පූර්ණ ගෞරවය තියෙන්නේ අපේ අතේ කියලා ආනන්ද විද්‍යාලයේ පුහුණුකරුවන් දන්නවා. ඒ නිසා ඔවුන් යවන සංඥාව සහ පණිවිඩය තමයි කඩුල්ලේ රැඳී සිටමින් කඩළු ලබා නොදී තවත් ලකුණු 10ක් 15ක් පමණ ලබා ගන්නට හදිස්සි වන්නට එපා. පරීක්ෂාකාරී පහරවල් එපා. ඒ නිසාවෙන් කඩුල්ලේ රැඳී සිටමින් ලකුණු ලබා ගන්න තමයි ඔවුන්ගේ පණිවිඩය. පෙරපාදේ ක්‍රීඩා කරන විශේෂයෙන්ම අද උදෑසන තනතිර වාර්තාවේදී අපට දැක් ගන්නට ලැබුණා. දක පන්දවන්නන්ට මේ තනතිරුව බෙහෙවින්ම උචිත තනතිරුවක් බව දෙවන දිනේ වන විට දැන් යම් ආකාරයකින් අද දවසේ තනතිරුවේ භාවිතයත් එක්ක ඒ අතරතුර ස්ලොක් ස්වීප් කිරීම එක ලකුණයි. අද දවසේ භාවිතයත් එක්ක යම් යම් ආකාරයේ කඩතුළු වීම වැඩිවන්නට පුළුවන්. ඉතින් සකිඳුට සහ ඒ වගේම ඔහුගේ අනෙත් අන්තේ පන්දුවේම සිදු කරන හසිදුට හෙට දිනේදී වැඩි වශයෙන් අවවාද ලබා දිය යුතුයි. ප්‍රගීත් ඔහුගේ ප්‍රධාන පුහුණුකරුවා මේ ආනන්ද ඉනිම ඔවුන් බලාපොරොත්තු වන ලකුණු සංඛ්‍යාවට වඩා අඩුවෙන් තබා ගන්නට. පසුපාදයට යාම එතරම් නුවණට හුරු නෑ. නමුත් තරමක් පන්දුව හොඳින් දකිනවා දැන් නෙත්ම. ඒවර හොඳ පන්දු සංකලනයක්. පෙර පන්දුව තරමක් පාදයේ පැත්තට නැත්නම් පිටින් සහ මැදින් අතර පතිත කලින් අනතුරුව මේ පන්දුව තරමක් පිටින්නට පිටින් පතිත කළේ. පිටිකරුට උත්සාහ ගන්නට සැලැස්සුවා ලකුණක් කරා යන්නට. බලමු. නිපන්දුවක්. දග පන්දු යවන්නේ නිපන්දුවක් යැවීම. සෑහෙන කතා බහක් ලක් වෙන සිද්ධියක් මේ දිනවල නම්. බොහෝ විට මේ නිපන්දු පිළිබඳව තමයි පුහුණුකරුවන් දැඩි පරීක්ෂාවට නිරීක්ෂණයට වාචනය කරන්නේ. වේග පන්දු යවන්නන්ගෙන් එය සිදුවේ හැකි බොහෝ දුරට උන් සෑහෙන දුරක් දිව්‍යවිත් පන්දු යවන්නේ. එයත් අවම කරගෙන තිබෙනවා දැන් මේ වන විට ජාත්‍යන්තර තලයේ පවා. ඒ නිසා වෙන්න දග පන්දු යවන්නේ නිපන්දුවක් යවුවොත් තරමක කතා බහට ලක් වෙනවා. එවර පිතිකරුවා තුලට යම් ආකාරයකින් මොහු වැඩි වේගයක් ලබා ගන්න නිසා වෙන්දෝ වෙන්නත් ඇති වේගයත් සමගින් කැවීම ලබා ගන්න නිසා වෙන්නත් ඇති. ඔහුගේ සීමාවට වඩා පිතිකරුවා වෙතට පන්දු යවන්න උත්සාහ කරන ආකාරයේ හින්දම වෙන්නේ නැති ඔය නිපන්දු යැවීම මොහුගෙන් සිදුවන්නට ඇත්තේ. සුයිපාර එවර ඩීප් බෑක්වර්ඩ්ස් කාලේ කලාපයේ දෙසින් පළමු ලකුණ වේගෙන් දෙවන ලකුණ කරා පහසුවෙන්. ඒ අනුව ලකුණු දෙක සම්පූර්ණ කරද්දී
ලකුණු 152ක දැන් ඉදිරියෙන් සිටින්නේ ආනන්ද විද්‍යාලය කණ්ඩායම කඩලු 9ක් අතතිව පන්දුවර 17ක් නිමයි 55ට කඩලු 1යි. පහේ කණ්ඩලකට ආනන්ද ඉනිම පන්දුවාර 17ක් අවසන් මේ වන විට නෙත්ම සමගින් නුෂල් කණ්ඩුලේ රැඳී සිටින ක්‍රීඩකයින් දෙපළ ඍෂි හොඳේම සඳහා කැඳවා තිබෙනවා පන්දුවාර 3යි ලකුණු 5යි කණ්ඩුලයි එක්ස්ට්‍රා ක්‍රීඩකයෙකු සහිතයි මැනවින් කෝරට මුසු කරනවා දක්ෂ පන්දුර අතර කිරීමක් තවත් කාරණයක් තමයි මලියදේව ක්‍රීඩකයන් ඔවුන් අපි කියනවා කුරුණෑගලින් පිටත් වුණට ඇත්තේ 4ට පමණ නැත්නම් 3:00ට පමණ ඉදර ඉඳන් ඔවුන් නැකීටලා ලෑස්ති වෙලා එනකොට ඒ මහන්සියත් අද්දිනේදී මේ මහන්සිය ත්‍රීවර කරන්නට බලපෑ කටයුත්ත බවට පත් වුණා. සෑහෙන අධික මහන්සි දවසක් ඔවුන්ට අද. ඔවුන් දිනේ දෙවරක් පන්දු යවනවා. ඒ වගේම පන්දුට පහර දෙනවා එක්කිනිමක්. ඒ නිසා අද දිනය සෑහෙන තෙහෙට්ටු දවසක් මලියදේව ක්‍රීඩකයන්ට. ඔව් විශේෂයෙන්ම දඟපන්දු යවන්නන්ගෙන් සමන්විත මේ මලියදේව කණ්ඩායම කියන්නේ දඟපන්දු යවන්නන් වැඩි වශයෙන් ඔවුන් භාවිතා කරා. දඟපන්දු යවන්නන් ලෙස සකිඳුට සහ හසිඳුට නම් අද වැඩ ගොඩයි. වේග පන්දු යවන්නට වඩා දඟපන්දු යවන්නන්ගෙන් වැඩි භාවිතයක් ඔවුන් ලබා ගත්තා. මොකද ආනන්දේ තමයි වේග පන්දු යවන්නන්ගෙන් නියමාකාරව ප්‍රෝචනය ලබා ගත්තේ. කෙටි පන්දුව පසුස් පාදයට ගමන් කරමින් ස්ථනගත කිරීම එවර මිඩ්විකට් සහ ලෝන් ඕන් කලාපයේ අතරින් ඉතා අනර්ග ස්ථනගත කිරීම කෙටි පන්දුවට නුසල්ගේ ඒ හතරේ පහරස් සමග ලකුණු 61යි දැන් ආනන්ද විද්‍යාල කණ්ඩායම. ඔහුගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 26ක්. පාදක පන්දු යන සාමාන්‍යයෙන් සමුදිත කෙටි පන්දු සහ මෙවැනි පන්දු යොමු කරනවා. ඔවුන්ගේ එහිදී පන්දුව රිලීස් කිරීම අපි කියනවා නැත්නම් මුදා හැරීමේදී මෙවැනි දේ සිදු වේ හැකි. නමුත් අවම කර ගැනීම තමයි කළ යුතු වන්නේ දක පන්දු යවන්නන් ලෙසින්. එවර ෆුල් ටොස් පන්දුව නමුත් ස්ථනගත කිරීම සාර්ථක නැහැ. ප්‍රතිඵල රහිතයි එවර. පන්දුවාර 18ක් නිමාව ලකුණු 61යි කඩළු එකකට අද්දිනේදී යවූ 90 වන පන්දුවාරයත් නිමා වෙනවා සම්පූර්ණයෙන් අද්දිනේ ක්‍රියාත්මක කළ. ලකුණු 61ක් කඩුල්ලකට ප්‍රබල තත්වයක ආනන්ද විද්‍යාල කණ්ඩායම. ඔවුන් අදිනේදී පළමුවෙනිම ලකුණු 175කට දැවී යාමෙන් අනතුරුව බොහෝ දෙනා විශ්වාස කළා තරගයේ සම්පූර්ණ ගෞරව සහ තරගයේ මලියදේව විද්‍යාල කණ්ඩායම ඔවුන් ලබා ගත්තා කියලා. නමුත් පන්දු යැවීමේදී තම අනසක ලක් කරා මෙන්න අතර වාරයේදී ඉතා අගන ස්ථනගත කිරීමක් ලකුණු 4ක් තාම හොඳින් පන්දු ස්ථනගත කරනවා එක්ස්ට්‍රා කවර් කලාපය සහ මිඩ් ඔෆ් කලාපය අතරින් ලකුණු 4 ලබා ගන්නේ නෙත්ම. දඟ කැවීමට වඩා එවර පන්දුවේ වේගයක් තමයි තිබුණේ පන්දු යවන්නාගේ. මීටත් වඩා චාරුකට දඟ කැවීමක් සිදු කළ හැකි වේගයක් ලබා ගන්නවට වඩා පිටිකරුවට ලෙහෙසි පහසුයි. ඔහුගේ ස්ථානෙම පන්දුව පතිත වූ විගස ස්ථානගත කිරීම මැනවින් සිදු කළා. ඉනි මේල කළ 5 වන 4 පහර. 6 පහරක් මේ ඉනිමට එකතු වී තිබෙනවා. එවර පෙරපාදේ මා වරක සඳහන් කරා මලියදේව විද්‍යාලය කණ්ඩායමේ දඟපන්දු යනගේ දායකත්වය සකිඳු මුල් ඉනිමේදී පන්දුවාර 18ක් යොමු කොට තිබෙනවා. මේ ඉනිමේදීත් පන්දුවාර 7යි පන්දුවාර 25ක් දඟපන්දු යන්නක වශයෙන් ඔහු යොමු කොට තිබෙනවා. ඒ වගේම තමයි මතක් කළ යුතුයි හසිඳුගේ දායකත්වයත් පන්දුවාර 13ක් ඔහු යොමු කොට තිබෙනවා මුල් ඉනිමේදී. මේ ඉනිමේදී පන්දුවාර 5යි
පන්දුවාර 23ක් ලෙහෙසි පහසු කාර්යයක් නෙවෙයි. මෙවැනි දෙදින තරගයක් තුළ පන්දුවාර 20කට එහා සීමාවක් පන්දු යවන්නෙක් වශයෙන් ක්‍රීඩා කිරීම සහ පන්දු යැවීම සිදු කිරීම. කඩලොත්‍ර දිව්‍යාම ඉතා මොහොතින් සිදු කළ අවස්ථාවේදී පෙර ඉනිමේදී උන් දෙදෙනා අතරින් සිදු වරද ඔවුන් නිවැරදි කරගෙන තිබෙනවා. දෙදෙනාම ඉතා ඉක්මනින් අවබෝධ කොටගත්ත ලකුණක් තිබෙන බව. ඒ නිසාවෙන් පන්දුව හරියටම කව කලාපේ ක්‍රීඩා තරමක් ඈතට වන්නට සිටි. ඒ නිසාවෙන් ලකුණු ලබා ගත්තා නිත්ම සහ නුෂා. එවර පිටින් සෑම මොහොතකදීම මේ සියලුම දේ සඳහා ක්‍රීඩකයන්ගේ ශාරීරික යෝග්‍යතාව තමයි වැදගත්ම කාරණා වෙන්නේ. එය නිසි ලෙස පවත්වා ගන්නට පුළුවන් නම් ඕනෑම තරගයක් සමබරතාවෙන් ක්‍රීඩා කිරීමට මොවුන්ට හොඳ අවකාශයක් තියෙනවා. පන්දුවර 19ක නිමව ලකුණු 66 කඩුල්ලයි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. ලකුණු 66යි කඩුල්ලයි ආනන්ද දෙවනි නිම පන්දුවාර 19ක් අවසානයේ නැවතත් නෙත්ම කරුණාරත්න නායකයා සහ නුෂාල් ධර්මරත්න අද දිනේදී දෙවන වරටත් දෙවන කඩුල්ල සඳහා යම් සමුදතාවයක් ගොඩනංවමින් සිටිනවා. සුබ සන්ධ්‍යාවක් අසංක. එසේම වේවා සචින්. තරමක් වලාකුලින් බර වෙමින් තිබුණු අහස දැන් ටිකක් පැහැදිලි වෙලා තිබෙනවා. නමුත් සවස් භාගයට ලං වෙන නිසා ආලෝකය ටිකක් අඩුයි. දැන් පන්දුවාර 91ක් ක්‍රියාත්මක කර තිබෙනවා අද දිනය තුල. තවත් පන්දුවාර 4ක් පමණ ක්‍රියාත්මක කරයි කියලා අපි විශ්වාස කරනවා. නුෂාල් සහ නෙත්ම ටිකක් වේගෙන් ලකුණු රැස් කිරීමට උත්සාහයකුත් තියෙන බව පේනවා. සචින් විශේෂයෙන්ම නෙත්ම ඔහුගේ ස්ථානගතයේම ස්ටාන්ස් එකේම තියෙනවා ලකුණු සෙවීමේ පිපාසය. මොවුන් දෙදෙනා අද උදෑසන දෙවන කඩුල්ල වෙනුවෙන් ලකුණු 78ක හොඳ ඒ වගේම වේගවත් සම්බන්ධතාවයක් ගොඩනැගුවා. පන්දු 78යි ලකුණු 78යි දෙදින තරගයක් තුල එය ඉතාමත් හොඳ ලකුණු සම්බන්ධතාවයක්. දැන් ඉන් අනතුරුව ඔවුන් දෙවන ඉනිම සඳහාත් කැපී පෙනෙන සම්බන්ධතාවයක් ගොඩනංවා තිබෙනවා. මේ හතරේ පහරත් සමග ලකුණු 32ක සම්බන්ධතාවයක් පන්දු 50කදී ලකුණු 32ක සම්බන්ධතාවයක් ගොඩනංවා තිබෙනවා. නායක නෙත්ම කරුණාරත්න සහ නුෂාල් ධර්මරත්. මලියදේව විද්‍යාලයේ පන්දු යවන්නන් සහ පන්දු රකින්නන් ටිකක් වෙහෙසකර දිනයක් තමයි පහු කරන්නේ. උදෑසන සිටම ඔවුන්ට පිටියේ තමයි වැඩි කාලයක් රැඳී සිටින්නට සිදුුනේ පන්දු රකිමින් පන්දු යවමින්. ඔබ මේ දකින්නේ පන්දුවේ ඉලක්කය තරම් සාර්ථක නැහැ. පහසුවෙන්ම හරවා යවන්නට හැකි වුණා අනුශාල් හට. අද දිනේදී ඍෂි අධිෂ්ඨාන්ට ප්‍රතිකරණයෙන් සාර්ථක වීමට හැකියාවක් ලැබුණේ නැහැ. කෙසේ නමුත් ඔහු පන්දු යැවීමෙන් පළවෙනි මේ කඩලු දෙකක් සහ ආනන්ද දෙවෙනි ඉනිමේ කඩුල්ලක් දවාගෙන කඩලු 3ක් දවාගෙන තිබෙනවා. මේ අවස්ථාවේදී ආනන්ද විද්‍යාලය ලකුණු 168ක් ඉදිරියේ සිටින්නේ. ඒ අනුව ඔවුන්ට වැඩි ගෞරවය වැඩි වාසිය මේ අවස්ථාවේදී හිමිව තිබෙනවා. මේ වන විට අද දිනේදී තවත් සාම්ප්‍රදායික තරගයක් ක්‍රියාත්මක වුණා මොරටුව සාන්ත සෙබස්තියන් විද්‍යාලය සහ ත්‍රිත්ව විද්‍යාලය අතර. ඒ තරගයේ වැඩි ගෞරවය දිනා ගැනීමට සමත් වුණේ ත්‍රිත්ව විද්‍යාලය. පන්දුවාර 20ක් නිමයි ලකුණු 72යි කඩුල්ලයි ආනන්ද දෙවනි නිම. ආනන්ද විද්‍යාලය ලකුණු 169ක් ලබාගෙන සිටින්නේ පළවෙනි මේ වාසියත් සමග. පන්දුව පහතින් නැදියෙන්නේ සචින් සන්ධ්‍යා භාගය නිසා තනතිරුවේ ඉපිලීම තරමක් අඩු වෙලා තිබෙනවා. අපි දැක්කා කලින් ඉනිමේදී
පන්දුව පහතින් ගලා යමක් විශේෂයෙන්ම පෙර කඩුල්ල දෙවී ගියත් පහතින් ගලාගෙන ආපු පන්දුවකින් අද දිනේදී අසංක කඩලු පහේ අවස්ථාවන් දෙකක් වාර්තා වීම කැපී පෙනුණා. විශේෂයෙන් තරගයක කඩලු පහේ අවස්ථාවන් දෙකක් වාර්තා වීම සාමාන්‍ය දෙයක්. නමුත් තරගයේ පළමු දිනේම කඩලු පහේ අවස්ථාවන් දෙකක් වාර්තා වීම තරමක සුවිශේෂී සිදුවීමක්. තාමත් හොඳ පන්දුවක්. ඒ වගේම හොඳ ඉපුළුමක් ලබා ගැනීමට සකිඳු හට ඒ අවස්ථාවේදී හැකියාව ලැබුණා. විශේෂයෙන් සකිඳු විජේරත්නගේ මේ පන්දු යැවීම අරගෙන බැලුවම ඔහුගේ මේ දඟ කැවීම ඒ වගේම මේ ආකාරයේ ඉපුළුම තාමත් හොඳින් ලබාගෙන පිතිකරුවාට වැඩි පීඩනයක් යොමු කිරීමට සමත් වෙන පන්දු යවන්නෙක්. ඒ නිසාවෙන් තමයි ඔහුට නෙවා වුණු එක්දින තරඟාවලියට ඒ කොටසේ වැඩිම කඩු ලාභින් අතර පළමු 5 දෙනා අතර ඉන්නට හැකියාව ලැබුණේ. ඉතාමත් අවධානමක් ලබාගෙන එල්ල කළ පහරක් නමුත් ලකුණු කිහිපයක් ලැබෙනවා පිතිකරුවාට. එවර තරමක් වේගෙන් පිතිකරුවා වෙත පන්දුව යොමු කළා සකිදු විජේරත්න. ඒ නිසාවෙන් නුෂාල්ගේ කල්යල් මැනීම ඒ අවස්ථාවේදී තරම් සාර්ථක වුණේ නැහැ. සමාන නෙත්මගේ කල්යල් මැනීම. අපි කතා කරමින් හිටියේ පන්දුව පහතින් නැදීම ගැන. සමහර විට ඒ පන්දුව පහතින් නැදී ගියා නම් කඩුල්ලක් වන්නටත් තිබුණා. පන්දුවාර 21ක් අවසන් ලකුණු 75යි කඩොල්ලයි ආනන්ද විද්‍යාල දෙවනින්ම. ශ්‍රී ලංකා නැගියන ක්‍රිකට් කණ්ඩායමේ එංගලන්ත තරඟ සංචාරය ඊයේ දිනේදී ආරම්භ වුණා. ඔවුන් එහි පළමු සිව් දින තරඟය සඳහා මේ වන විට ක්‍රීඩා කරමින් සිටින්නේ කෙන්ට් ප්‍රාන්ත කණ්ඩායම සමග. කෙන්ට් කණ්ඩායම මේ වන විට ලකුණු 476යි කඩලු 7ක් දැවි පන්දුවාර 112ක් අවසානයේ. ඩැරන් ස්ටීවන්ස් වයස අවුරුදු 46ක කෙන්ට් ක්‍රීඩකයා ඔහු ලකුණු 168ක් ලබා ගන්නවා. 4 පහර 24යි 6 පහර 5යි. ජෝර්ජ් ලින්ඩේ ලකුණු 107යි. පන්දු යැවීමේදී උදිත් මදුෂාන් ඒ වගේම ධනංජය ලක්ෂාන් කඩලු 2 බැගින් දවා ගැනීමට සමත් වී තිබෙනවා මේ වන විට. ගායන වීරසිංහ කැඳවා තිබෙනවා නවක පන්දුව යවන්නෙක් ලෙස නායක මතීෂ වීරසිංහ. එංගලන්තයේ කෙන්ට් ප්‍රාන්ත කණ්ඩායම කිව්වම මතක් වෙන්නේ අරවින්ද ද සිල්වාව සචින්. ඔහු 90 දශකයේදී කෙන්ට් කණ්ඩායම නියෝජනය කළා. විශිෂ්ට ශතකයක් වාර්තා කළා. එක් තරගයකදී ලකුණු 112ක් අලංකාර පුල් සහ හුක් පහරවල් කිහිපයක් සමගින් කුඩා කාලේදී නරඹන ලැබුණු තරගයක් තවමත් මතකයි. එවැනි ආකාරයේ විශිෂ්ට ගණයේ පිතිකරන රටාවන් නිස්සක වශයෙන්ම අපේ මතකයේ රැඳී තිබෙනවා. ඒ පිතිකරන දස්කම් ඒ වගේ මේ විශිෂ්ට පිතිකරන රටාවන්. ආනන්ද විද්‍යාලය මේ තරගයේ පළමු දිනේම වැඩි ගෞරවය දිනා ගැනීමට සමත් වී තිබෙනවා. මේ දක්වා ලකුණු 173ක වැඩි වාසියක් ලබාගෙන තිබෙනවා මේ වන විට. අද දිනේදී කඩලු 21ක් දැවී ගොස් තිබෙනවා මේ දක්වා. හැබැයි මීට දින 2-3කට පෙර මේ තනතිරුවේදී ලකුණු 700කට වඩා වැඩි ලකුණු ප්‍රමාණයක් වාර්තා කරගන්නට සමත් වුණා. රාජකීය විද්‍යාලයේ ලකුණු 404යි. පිළිතුරු පළවෙනිම දියත් කරපු ආනන්දයේ ලකුණු 332යි කඩලු 9යි. ඉතින් එවැනි ආකාරයෙන් හැසිරුණු ලකුණු තනතිරුවක් තමයි අද දිනේදී මේ පළමු දිනය තුලම කඩලු 21ක් දැවී ගියේ. ගායන වීරසිංහ දකුණතින් මදවේග පන්දු යවන ක්‍රීඩකෙක්. ගායන වීරසිංහ ගායනාවට වැඩි මං හිතන්නේ කඩලු ලබන වීරසිංහ වගේ වෙන්න පුළුවන් නම් අද දිනේ මේ සන්ධ්‍යාවේ මලියදේවට ටිකක් ශක්තියක් වෙයි. ඔවුන් සිටින තත්ත්වයෙන් තවත් යම් අස්සසිල්ලක් ලබා ගන්න. ඔහු පළමු ඉනිමේදී එක් කඩුල්ලක් දවා ගැනීමට සමත් වුණා ලක්ෂිත කුලරත්නගේ කඩුල්ල. විශේෂයෙන් ගායන වීරසිංහගේ මද වේග පන්දු වලට තාමත් වේගය හෙමින් එන්නේ පිතිකරුවට. සාමාන්‍ය රිද්මයකින් ක්‍රීඩා කරන පිතිකරුවෙක්ට හරිම අපහසුයි ඔහුගේ පන්දුවේ වේගයට මුහුණ දෙන්නට. විශේෂයෙන් එහි ප්‍රතිඵලයක් විදිහට තමයි ලක්ෂිත
මෙවැනි පන්දු යවන්නන්ට එරෙහිව ප්‍රතිකරණයේදීම තරම් පහසු නැහැ. අර අපි කියනවා මේ වොබ්ලි කියලා ඒගොල්ලන්ගේ පන්දුව ඕන් කොයි පැත්තට පන්දු යවනවද කියලා හිතා ගන්න බෑ. එක තැන පන්දුවේ මාවත වෙනස් වෙනවා. ආනන්ද විද්‍යාලය රාජකීය විද්‍යාලයට එරෙහිව ක්‍රීඩා කරවපු කණ්ඩායම තමයි මේ තරගය සඳහා ක්‍රීඩා කරවන්නේ. ඔවුන් කිසිම වෙනස්කමක් සිදු කර නැහැ. නමුත් මලියදේව විද්‍යාලය ධර්මාශෝක විද්‍යාලයට එරෙහිව ක්‍රීඩා කළ කණ්ඩායමේ වෙනස්කම් දෙකක් සිදු කරමින් තමයි මේ තරගයට අවතීර්ණ වී තිබෙන්නේ. ඉතින් නිත්ම සහ අනුෂාල්ගේ සම්බන්ධතාවය අද උදෑසන දුවද්දී දැවී යාමකට හසුවීම නිසා ඔවුන්ට අහිමිව ගියා. ලකුණු 78ක සම්බන්ධතාවය ගොඩනැගුවෙන් අනතුරුව තමයි මොවුන් දෙදෙනාගේ සම්බන්ධතාවය බිඳ වැටීමෙන් අනතුරුව ඔවුන්ගේ ලකුණු සටහන ලකුණු ලබා ගැනීම මන්දගාමී වුණා. ඒත් සමගින් ඔවුන්ගේ කඩලු බිඳ වැටීම වේගවත් වුණා. පන්දු වාර 22ක් අවසන් ලකුණු 79 එක් කඩුල්ල. මේ සම්බන්ධතාවය බිඳ දැමීම මලියදේව විද්‍යාලයට ඉතාමත් තීරණාත්මක වේවි. මොකද පළවෙනි මේ ලකුණු 91 කඩලු 2යි. ඉන් අනතුරුව ආනන්දය ලකුණු 175කට සියල්ලන්ම දැවී ගියා. ඒ අනුව ඔවුන්ගේ අවසන් ලකුණු 84 තුල කඩලු 8ක් බිඳ දවා ගැනීමට සමත් වුණා මලියදේව විද්‍යාලය අද උදෑසන. ඒ අනුව නුෂාල් සහ නෙත්ම කල්පනාකාරීව ප්‍රතිකාරය නිරත වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඔවුන් සිත්හි තබා ගත යුතුයි. මේ කඩුල්ලේ සම්බන්ධතාවය ඉතාම වැදගත්. ඔවුන්ට යම්කිසි පරතරයක් තිබෙනවා. නමුත් පෙර ඉනිමේ වගේම ඔවුන්ගේ මේ කඩුල්ල බිඳ වැටුනොත් සමහර විට පෙර ඉනිමේ දේම යලිත් සිද්ධ වෙන්න ඉඩ තිබෙනවා. ඉතින් ඔවුන් වගකීම් සහගතව මේ ඉනිම අවසන් කළ යුතුයි. ලේට් කට් පහර නුෂාල්ගේ පිත්තෙන් ඔහුට ලකුණු 2ක්. අසංක දැන් මේ ක්‍රියාත්මක වන්නේ දිනයේ 95 වන පන්දුවාරය. බොහෝ විට මේ පන්දුවාරෙන් පස්සේ තරගය අවසන් වෙයි. දින ඉතාමත් හොඳ දිනයක්. විශේෂයෙන් කණ්ඩායම් දෙකම නැගී සිටීම පල්ලම් බැසි මේ සියලුම දේවල් අපිට අද දිනේදී මේ පන්දුවාර 95ක කාල සීමාව තුළ දැක ගැනීමට හැකියාව ලැබුණා. දැන් මේ ආනන්දය ඔවුන්ගේ දෙවනිනිම තමයි දියත් කරමින් සිටින්නේ ඔවුන්ගේ සත්කාරක ක්‍රීඩාංගණයේදී. මේ වෙනකොට චාරුක තමන්ගේ පන්දුවේ වේගය කුමන ආකාරයකින් තිබිය යුතුද කියලා හඳුනාගෙන තිබෙන බවයි පේන්නේ. ඉතාම සෙමින් පන්දු යවන්නේ මද වේග තනතීරුවක් බවට පත්වෙමින් තිබෙනවා මේ තනතීරුව. මලියදේවයේ ප්‍රධාන පුහුණුකරු ලෙස ප්‍රගීත් චානක වැඩ කටයුතු කරන, ඒ වගේම ආනන්දයේ ප්‍රධාන පුහුණුකරු ලෙස තරංග ලියනපතිරණ වැඩ කටයුතු කරනවා මේ වසරේදී. ඩිහාන් පීරිස් ඒ වගේම ක්‍රිෂාන්ත රොද්රිගෝ මේ තරගයේ විනිසුරුරුන් ලෙස වැඩ කටයුතු කරනවා අද සහ හෙට දෙදින පුරාවට. ඒ අනුව විනිසුරු ඩිහාන් පීරිස් දිනයේ නිමාව සටහන් කරනවා. පන්දුවාර 95ක් නිමයි අද දිනේදී. ඒ අනුව ආනන්දය ලකුණු 83යි කඩුල්ලක් දැවී පන්දුවාර 23ක් අවසානයේ ඔවුන් ලකුණු 180ක් පැහැදිලි වාසියක් ලබාගෙන තිබෙන්නේ මලියදේව පළමුවෙනිමට සාපේක්ෂව. නෙත්ම කරුණාරත්න නායකයා ලකුණු 16 පන්දු 38යි නොදෙවි. ඒ වගේම නුෂාල් ධර්මරත්න ලකුණු 39යි නොදෙවි පන්දු 61කදී. ඍෂි අධිෂ්ඨාන් මේ ඉනිමේ එකම කඩුල්ල දවා ගැනීමට සමත් වුණා මලියදේවයේ වෙනුවෙන්.
දිනේ නිමාව මෙසේ සටහන් වෙනවා ආනන්ද ක්‍රීඩාංගණයේ. ලකුණු 83යි කඩුල්ලයි පන්දු වාර 23ක් අවසානයේ. අද උදෑසන කාසිය වාසිය ජයග්‍රහණය කරේ කොළඹ ආනන්ද විද්‍යාලය. ඔවුන් පළමුව පන්දුවට පහර දී ලකුණු 175ක් ලබා ගත්තා. මේ ආනන්ද දෙවන ඉනිමේ ලකුණු සටහන ලක්ෂිත කුලරත්න ලකුණු 23කට දැවී ගියා පළමු කඩුල්ල ලෙස ලකුණු පන්දු 40කට ඔහු මුහුණ දුන්නා. ඉන් අනතුරුව නුෂාල් ධර්මරත්න සහ නෙත්ම කරුණාරත්න ලකුණු 39ක් සහ ලකුණු 16ක් ලබාගෙන දෙවන කඩුල්ල වෙනුවෙන් ලකුණු 44ක නොබිදුණු සම්බන්ධතාවයක් ගොඩනංවා තිබෙනවා. ඔවුන් දෙදෙනා පළමු ඉනිමේදීත් ලකුණු 78ක සම්බන්ධතාවයක් ගොඩනංවුවා. ආනන්ද පළමු ඉනිම වෙනුවෙන් පන්දු 78ක් තුල ලකුණු 78ක සම්බන්ධතාවයක්. එය දිනේ කැපී පෙනෙන සම්බන්ධතාවය බවට පත් වුණා අද දිනේදී. මලියදේව පන්දු යැවීම දෙවන ඉනිම වෙනුවෙන් සකිඳු විජේරත්න ලකුණු 32යි පන්දු වාර 8ක් ක්‍රියාත්මක කළා. ඔහු පළවෙනි මේ සාර්ථක වුණා කඩලු 5ක් දවාගෙන රිෂි අධිෂ්ඨාන් ලකුණු 17කට එක් කඩුල්ලක් දවා ගත්තා. ඔහුට පමණයි අද දිනේදී ආනන්ද දෙවන ඉනිමේ කඩුල්ලක් දවා ගැනීමට හැකියාවක් ලැබුණේ. අතිරේක ලකුණු 5ක් මලියදේවය ලබා දී තිබෙනවා. මේ තෙවන කාල සමයේ විශේෂ අවස්ථා විශේෂයෙන් තේපානයෙන් අනතුරුව තරගයේ විශේෂ අවස්ථා සකිඳු විජේරත්න එරෙහිව නුෂාල් ධර්මරත්න ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් එල්ල කරා. වුන් මේ ආනන්ද දෙවනි ඉනිමේ පළමු කඩුල්ලේ බිඳ වැටීම සහ එකම කඩුල්ලේ බිඳ වැටීම. ඉන් අනතුරුව ඔවුන්ට අවස්ථාවන් කිහිපයක්ම ලැබුණා ආනන්ද කඩුළු බිඳ දමා ගැනීමට. නමුත් ඒ අවස්ථාවන් සාර්ථක කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඉන් අනතුරුව අද උදෑසන මෙන්ම නැවත වතාවක් නුෂාල් ධර්මරත්න සහ නායක නෙත්ම කරුණාරත්න ඔවුන්ගේ පිතිකරණය සවිමත් කිරීම වෙනුවෙන් හොඳ සම්බන්ධතාවයක් ගොඩනැංවුවා. ඔවුන් අද උදෑසනත් ලකුණු 78ක සම්බන්ධතාවයක් ගොඩනැංවුවා. නමුත් අවාසනාවන්ත ලෙස ඒ සම්බන්ධතාවය අවසන් වුණා දුවද්දී දැවී යාමකට හසුව. මේ තරගයේ පළමු දින අවසන් වන තරගයේ ලකුණු සාරාංශය ආනන්ද විද්‍යාලයේ කාසිවාසිය ජයග්‍රහණය කරමින් ලකුණු 175ක් ලබා ගත්ත ඔවුන්ගේ පළවෙනිමට හංස ජයසිංහ ලකුණු 55යි පන්දු 65කදී නායක නෙත්ම කරුණාරත්න ලකුණු 42යි පන්දු 42කදී වමතින් දඟ පන්දු යවන සකිඳු විජේරත්න ලකුණු 45කට කඩුළු 5ක් දවාගෙන දිනේ කැපී පෙනෙන දස්කම් දැක්වුවා මලියදේව විද්‍යාලය වෙනුවෙන්. රිෂි අධිෂ්ඨාන් ලකුණු 5කට කඩුළු 2ක් දවා ගත්තා. ඉන් අනතුරුව මලියදේව පළවෙනිම ලකුණු 78කට සීමා වුණා. ශාරුක ලකුණු 22කට දැවී ගියා. ජයමින් මුතුකුමාරන ලකුණු 14යි. වමතින් වේග පන්දු යවන ටෙහාන් පෙරේරා කඩුළු 5ක දස්කමක් පෙන්නුවා. ලකුණු 29ක් තුල කඩුළු 5ක් දවා ගත්තා. ශක්ති ලකුණු 12කට කඩුළු 3ක් දවාගෙන මලියදේව පළමු ඉනිම බිඳ දැමීම සඳහා සහායක් ලබා දුන්නා. ටෙහාන්ට ලකුණු 97ක පළමුවෙනි මේ වාසියක් අතතිව ඔවුන්ගේ දෙවන ඉනිම දියත් කරපු ආනන්දය පළමු දිනේ අවසන් වන විට ලකුණු 83 එක් කඩුල්ලක් දැවී නුෂාල් ධර්මරත්න නොදෙවි ලකුණු 39යි ලක්ෂිත කුලරත්න ලකුණු 23කට දැවී ගියා. නෙත්ම කරුණාරත්න නොදෙවි ලකුණු 16යි. රිෂි අධිෂ්ඨාන් ලකුණු 17කට එක් කඩුල්ලක් දවා ගැනීමට සමත් වුණ ආනන්ද විද්‍යාලය තරගයේ පළමු දිනේ අවසන් වන විට ලකුණු 180ක පැහැදිලි ගෞරවයක් සහ පැහැදිලි වාසියක් ලබාගෙන සිටිනවා. මේ තරගයේ ආධිපත්‍යයන් අද දිනය තුල බෙදී ගිය ආකාරය පළමු තරග කාල සමය කණ්ඩායම් දෙකම කරට කර සටනක නිරත වුණා. ඉන් අනතුරුව තරගයේ දෙවන සහ තෙවන කාල සමයන් පැහැදිලි සහ වැඩි ගෞරවය දිනා ගැනීමට සත්කාරක ආනන්ද විද්‍යාලය සමත් වුණා. එසේනම් හෙට දිනේදීත් මේ තරගයේ දෙවන දින ක්‍රියාත්මක වීමට සූදානම්. කොළඹ ආනන්ද ක්‍රීඩාංගණයේ සිට හෙට උදෑසන 9:30ට හමු වීමේ බලාපොරොත්තු ඇතිව අදට අපි සමුගන්නවා. ඔබට ජයග්‍රහී දිනයක් ප්‍රාර්ථනා කරමි.
from the mud. There's dirt on my hands. Strong like a tree. There's roots where I stand. Oh, I've been running from the law. Hope they won't shoot me down soon. They sing on a sleepless night. Try to catch me howling at the moon.